ගුවන් සුබෝදෑසන කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ කොළඹ DS සේනානායක විද්‍යාලය අතර පැවැත්වෙන දෙදින සාම්ප්‍රදායික ක්‍රිකට් තරගයේ දෙවන සහ අවසන් දිනයේ සජීවී විකාශයට ඔබ සාදරයෙන් පිළිගන්නවා කොළඹ ක්‍රීඩාංගණයේ සිට. ඊයේ දින සාපේක්ෂව ඉතාමත් හොඳ පැහැබර කාලගුණික තත්ත්වයක් මේ වන විට තර්ස්ටන් ක්‍රීඩාංගණයේ සහ යවට ප්‍රදේශයෙන් අපිට දැක ගන්නට හැකියාව ලැබෙනවා. ඉතාමත් හොඳ කාලගුණික තත්ත්වයක් අද දිනය තුල අපිට දැක ගන්නට හැකියාව ලැබෙනවා. ඒ ඉතාමත් සතුටුදායක කරුණක් මේ තරගයේ හැරවුම් ලක්ෂ්‍ය දිහා හැරලා බලනකොට. නලින්ද සුබෝදෑසන. සුබෝදෑසනක් සචින්. අද දවසේදී ඔබ සඳහන් කළා වගේම කාලගුණික තත්ත්වය ඉතාමත් හොඳින් තිබෙනවා මේ අහස් කුස පුරාවට. ඉතින් ඊයේ දවසේදී අප තරගයේදී පන්දුවාර 100ක් ක්‍රියාත්මක කරන්නට නියමිතව තිබුණා. නමුත් වර්ෂාව හේතුවෙන් පන්දුවාර 54ක් පමණයි ක්‍රියාත්මක කරන්නට අපට සිදු වුණේ. දැන් අද දවසේදී උදෑසනම අපි තරගය ආරම්භ කරන්නට සූදානම්. මේ ඔබ දකින්නේ කාසියේ වාසියේ ජයග්‍රහණයෙන් තර්ස්ටන් කණ්ඩායමට ආරාධනා කරනවා DS සේනානායක නායකයා ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට. ඒ අනුව තර්ස්ටන් ලකුණු පුරුවයි මේ ඔබ දකින්නේ. ලකුණු 183කට කඩලු 8ක් ලෙසින් තමයි අවසානයේදී ලකුණු පුරුව ඊයේ දවසේදී දැක්ුණේ. රිෂෝන් ආරම්භක පිතිකරුවා ලකුණු 33ක්, උදීප ලකුණු 33ක් ලබා ගනිද්දී නායක ශානික දේශප්‍රිය ලකුණු 31ක් ලබා ගන්නවා. තනුක පලියවටනට හැකියාවක් ලැබුණ නැහැ ඊයේ දවසේදී තර්ස්ටන් නිදිම ලකුණු වලින් සවිමත් කරන්නට. ඒ වගේමයි තර්ස්ටන් මැද පෙළ සවිමත් කරන්නට විහස් තෙවුමිකට හැකියාව ලැබුණා. ඔහු ලකුණු 44ක් පන්දු 62කින් ලබා ගත්තා. ඒ වගේම නවිදු සමගින් උෂාන් ලකුණු 6 බැගින් ලබා ගත්තා. දැන් කඩුල්ලේ රැඳී සිටිනවා දුලාන් නොදැවී ලකුණු 19ක් සමගින්. ඒ වගේම ඊයේ දිනේ අවසන් කඩුල්ල ලෙස දොවිඳුට සිදුවෙනවා සිනුරගේ පන්දුවක් හමුවේ ලකුණු නොලබා දැවී යන්නට. ඔව් නලින්ද විශේෂයෙන් රිෂෝන් සහ උදීප පළමු කඩුල්ල වෙනුවෙන් ගොඩනංවපු ලකුණු 72 සම්බන්ධතාවය ඉතාමත් තීරණාත්මක සම්බන්ධතාවයක් බවට පත් වුණා ලකුණු 183 ගමනට එන්නට. ඉතින් මේ පළමු කඩුල්ලේ සම්බන්ධතාවය බිඳ වැටීමෙන් අනතුරුව තර්ස්ටන් මැද පෙළ යම් ආකාරයක බිඳ වැටීමකට ලක් වුණා. නමුත් විහස් තෙවුමික ලබාගත් ඒ ලකුණු 44 ඉතාමත් වැදගත් ඉනිමක් බවට පත් වුණා මේ තරගයේ පළමු දිනය සහ තර්ස්ටන් පළවෙනිම සලකා බැලීමේදී. ඉතින් ඔබට මේ පෙනෙන්නේ විහස් තෙවුමික එල්ල කරපු පහරවල් ස්වීප් කිරීමෙන් තමයි ඔහුගේ ඉනිමට ආරම්භය ලබාගත්තේ. ඔහු ඉනිමේ පළමු පන්දු 20 තුල 4 පහර 3ක් ලබාගෙන තමයි ඉතාමත් ප්‍රවේගකාරී ලෙස ඔහුගේ ඉනිම ආරම්භය ලබාගත්තා. නමුත් අනෙක් අන්තයෙන් කඩළු බිඳ වැටෙද්දී ඔහු එක් අන්තයක තරමක් ස්ථාවර වීමට උත්සාහ කරා. නමුත් අවසානයේදී ඔහුගේ කඩුල්ල සෙනුර පීරිස් විසින් දවා ගැනීමට සමත් වුණා. DS සේනානායක විද්‍යාලයේ පන්දු යැවීම් සලකා බැලීමේ කඩුළු දවා ගන්නට ලැබුණේ නැහැ පළමු දිනය තුල. වගේම ලෙසඳු පන්දුවාර 4යි නිලකුණු පන්දුවාර 4යි. ඉන් අනතුරුව ඔහුගේ පන්දුවාර ලබා ගැනීමට නායක මනුර පීරිස් කටයුතු කළේ නැහැ. ඊළඟට නායක මනුර පීරිස් එක් නිලකුණු පන්දු ලබා දී තිබෙනවා. පූර්ණ තමයි ඊයේ දිනේදී කැපී පෙනෙන පන්දු යවන්න බවට පත් උනේ. ඔහු කඩුළු 3ක් දවාගත්ත පූර්ණ සුලක්ෂණ. ඒ වගේම රන්දීශ බණ්ඩාරනායක කඩුළු 2යි ලකුණු 66කට. දේශාන් හෙට්ටිගේ ලකුණු 24කට එක් කඩුල්ලක් දවාගත්තා. ඒ වගේම සෙනුර පීරිස් ඔහු ක්‍රියාත්මක කර පන්දු 8 තුල දවා ගන්නට සමත් වුණා තර්ස්ටන් පසු පෙළ තුල. ඒ වගේම නලින්ද තර්ස්ටන් ගත්තොත් ඊයේ තරගය ආරම්භ වුණේ දහවල් 1:45ට පමණ. වර්ෂා අවස්ථාව ලැබුණේ නැහැ ඊයේ දිනේ
වෙන්නට. ඔසචින් ඔබ සඳහන් කළා වගේම ඊයේ දවසේදී අවසන් සැසිය තුළ ලකුණු 114කට කඩලු 8ක් දැවී ගිය තර්ස්ටන් කණ්ඩායමේ මේ ඔබ දකින්නේ දෙවන දිනේට තරගය ආරම්භ කරන්නට මත්තෙන් තර්ස්ටන් කණ්ඩායමේ සහ ඩී.එස්. සේනානායක කණ්ඩායමේ ක්‍රීඩකීන් අද දවසේ තරගයට පෙර පුහුණුවීම් කටයුතු වල සහ ශාරීරික උණුසුම් කිරීමේ ව්‍යායාම් කටයුතු වල නිරත වෙන ආකාරය thepapare.com කැමරා කාචයට හසු වුණු විදිහයි. ඉතින් අද දවස තරගයේ තීරණාත්මක දවසක්. තවත් ලකුණු කිහිපයක් තර්ස්ටන් ලකුණු පුවරුවට එකතු කරගන්නට තර්ස්ටන් කණ්ඩායමට හැකියාවක් ලැබුණොත් නිසැක වශයෙන්ම මේ තරගයේ ආධිපත්‍ය තමන් සතු කරගන්නට ඔවුන්ට පෙරමග සකසන්නට හැකියාවක් ලැබේවි. නමුත් සචින් ක්‍රිකට් ක්‍රීඩාව තුළ අපට පෙර විනිශ්චයන් ලබා දිය නොහැකි. මොකද වර්ෂාවෙන් ඊයේ දිනය බොහෝ පාඩු සිදු වුණත් මේ තරගයට දෙවන දිනේ තරගය ආරම්භ කරන්නට මත්තෙන් අපි තනතිරුව දුටුවා. මේ තනතිරු වාර්තාව ඔබට අප ගෙන එනවා තව සුළු මොහොතකින්. මේ තනතිරුව කියවීමේදී තාමත් හොඳ තනතිරුවක් දෙවන දවසේ තරගයට අද ඉතිරිව පවතිනවා. ඕනලින්ද ඊයේ දිනේදී පන්දුවාර 54ක් ක්‍රියාත්මක වුණා. ඉතින් අද දිනය තුල පන්දුවාර 108ක් ක්‍රියාත්මක කිරීමට විනිසුරුන් සැලසුම් කර තිබෙනවා. සුනිල් සිල්වා ඒ වගේම චාමර නයනජිත් තමයි මේ තරගයේ විනිසුරුන් ලෙස කටයුතු කරන්නේ. ඉතින් ඊයේ දිනේදී පන්දුවාර 100ක් සාමාන්‍යයෙන් පළමු දිනය තුල ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර තිබෙනවා. නමුත් පන්දුවාර 54යි ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබුණේ. නමුත් ඒ අහිමි වුණ පන්දුවාර සියල්ලම ලබා ගැනීමට හැකියාවක් නැහැ. නමුත් පන්දුවාර 8ක් අද දිනය තුල වැඩි පුර එක්කාසු කර ගැනීමට විනිසුරුන් කටයුතු කර තිබෙනවා. තිබෙන කාල වේලාවත් සැලකිල්ලට ගනිමින් යනුව අද උදෑසන 9:30 සිට සවස 5:40 දක්වා තරගය සැලසුම් කර තිබෙනවා. ආලෝක තත්ත්වයෙන් හෝ කාලගුණික තත්ත්වයෙන් බාධාවක් එල්ල නොවුනොත් ඒ තරග කාල සමයන් තුළ තරගය ක්‍රියාත්මක කිරීමට වැඩි හැකියාවක් ලැබේවි. ඔසජින් ඔබ සඳහන් කළා වගේම ඊයේ දවසේදී කාසිය වාසිය ඩී.එස්. සේනානායක නායකයා ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව ඔහු තමයි තර්ස්ටන් කණ්ඩායමට ආරාධනා කරේ ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට. ඒ අවස්ථාවේදී කාසිය වාසිය පරාජයෙන් අනතුරුව තර්ස්ටන් නායකයා අදහස් දැක්වීමේදී සඳහන් කළා ඔවුනුත් මේ තරගයට වැඩි වශයෙන් දඟ පන්දු යවන්නන් කැඳවා තිබෙන බවට ඔවුන් විශ්වාස කරනවා. මේ තනතිරුව තුළ දඟ පන්දු යවන්නන් සමගින් සුවිශේෂී කටයුත්තක නිරත වෙන්නට ඔවුන්ට හැකියාවක් තිබෙන බවට. ඉතින් අප දුටුවා එය නිවැරදි තීරණයක් බවට ඊයේ ඩී.එස්. සේනානායක පන්දු යවන්නන් පරිවර්තනය කරගන්න ආකාරයක් පෙරදී අපි සඳහන් කළා. ඊයේ දවසේ ගෙවී ගිය කාල සමය තුළ ලකුණු 114කට අවසන් කඩුළු 8ම දැවී ගිය දඟ පන්දු යවන්නන්ට අප දුටුවා තනතිරුවේ යම්කිසි ආකාරයක පන්දුව කැපීමක් තිබෙන ආකාරය, පිතිකරුවන් යම්කිසි අපහසුතාවයකින් යුතුව ලකුණු රැස් කරගන්න ආකාරය, විහස් තෙවුමික තමන්ගේ ස්වීප් පහර ඉතාමත් හොඳින් මේ තනතිරුව තුර භාවිතා කිරීම තුළින් තමයි ලකුණු ලබා ගන්නට නිරන්තරයෙන්ම උත්සාහයක් දැරුවේ. ඉතින් අද දවසේ මේ තරගයේ පිතිකරුවන් ලකුණු ලබා ගනිද්දී ස්වීප් පහර දවසේ සුවිශේෂීම ලකුණු ලබා ගැනීමේ මාර්ගයක් බවට පත්වේවි සජිත්. හොනලින්ද ඉතාමත් දඟපන්දු යන්නට එරෙහිව තර්ස්ටන් පිතිකරුවන් භාවිතා කරපු ඉතාමත් හොඳ තොරම්පුවක් තමයි ස්වීප් පහර. අපි දැක්කා විශේෂයෙන් ශානික්‍ය දේශප්‍රිය ඒ වගේම විහස් තෙවුමික වගේ ක්‍රීඩකින් ස්වීප් පහර වැඩිපුරම එල්ල කරපු ක්‍රීඩකින් බවට පත් වුණා. මොකද නව පන්දුවෙන් රිෂෝන් සහ උදීප නව පන්දුවෙන් ආරම්භය ලබාගත් වේග පන්දු යවන්නන්ට එරෙහිව ඉතාමත් හොඳ ආරම්භයක් ලබා ගත්තා. දඟ පන්දු යවන්නන් පැමිණීමත් සමගම ශානික්‍ය සහ තනුග ශානික්‍ය සහ විහස් තෙවුමික ඉතාමත් හොඳින් ස්වීප් පහර එල්ල කරමින් දඟ පන්දු යවන්නන්ගේ එල්ල වුණු ඒ පීඩනය තරමක් දුරට අවම කරගන්නට සමත් වුණා. නමුත් ශානික්‍යයට ලකුණු 31කුත් විහස්ට ලකුණු 44කුත් පමණයි ලබා ගැනීමට හැකියාව ලැබුණේ. හොඳයි, දෙවන දිනේ තනතිරු වාර්තාව රැගෙනීමට අපේ මිතුරා සන්තෝෂ් ගුණතිලක තනතිරුව මත සිටිනවා. අපි බලමු ඔහුගේ තනතිරු වාර්තාව. Good morning everybody. We're here at the Thurstan College Cricket Ground for day 2. We did have a rain affected day yesterday, but we still managed to get 54 overs bowled in. Today the skies are clear, the sun's shining bright, and it's a gorgeous morning to play some cricket. So let's take a look at the wicket for today. It looks similar to what it was yesterday, but it looks a bit more drier. As you can see when I do this, it's a bit more drier. So we did see the spinners get some purchase off the wicket yesterday, and we could expect something a bit more today, maybe a bit more bite off the surface, a bit more turn, a bit more bounce, and even the odd ball that stays low. So we can expect that the team that bats well against the spin will definitely come out good.
හොඳයි බොහොමත්ම ස්තුතියි සන්තෝෂ්. ඉතින් සන්තෝෂ්ගේ තනතිරු වාර්තාව අනුව ඊයේ දිනයට සාපේක්ෂව වැඩි දඟ කැවීමක් බලාපොරොත්තු වෙන්නට පුළුවන්. වියලි තනතිරුවක් තමයි අද වෙන විට අපිට දැක ගන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් ඊයේ දිනේදී දඟ පන්දු යවන්නන් කඩලු 8ක් දවා ගත්තා. ක්‍රියාත්මක වුණු පන්දු වාර 52 උත් පන්දු දෙකක ප්‍රමාණය තුල. මේ ඔබ දකින්නේ දෙවන දිනයට තරඟය ආරම්භ කරන්නට මත්තෙන් තනතිරුව තිබෙන ආකාරය. සන්තෝෂ් සඳහන් කර අද දවසේදී වැඩි වශයෙන් දඟ පන්දු යවන්නන්ට මේ තනතිරුව මත යම් කිසි විශේෂිත කාර්යයක් ඉටු කරන්නට හැකියාව ලැබෙනු ඇති බවට ඒ අතරවාරයේදී දැන් අප සූදානම් මේ තර්ස්ටන් විද්‍යාලය සහ ඩී.එස්. සේනානායක විද්‍යාලය අතර තරගයේ දෙවන දිනේ සජීවී දසුන් මෙතැන් පටන් ඔබ වෙත ගෙන එන්නට. ඒ අනුව වයස අවුරුදු 19න් පහළ පළමු පෙළ දෙදින ක්‍රිකට් තරඟාවලියේ තර්ස්ටන් ඩී.එස්. කණ්ඩායම් අතර තරගයේ දෙවන දිනයට දැන් අප සූදානම්. ඉතින් සචින් අපට අද දවසේ උදෑසන තවත් තර්ස්ටන් කණ්ඩායමේ ප්‍රථම ඉනිමට කඩුළු දිත්වයක් ඉතිරිව පවතිනවා. අපි ඒ ගැන සඳහන් කරමු. ඔව් මේ සිටිනේ සුනිල් සිල්වා අත්දැකීම් බහුල විනිසුරුවරයෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් විශේෂයෙන් දේශීය ක්‍රිකට් තරඟ බිම තුල. අනෙක් පසින් ඔහුගේ සහායට සිටින්නේ චාමර නයනජිත්. තවත් අත්දැකීම් බහුල ප්‍රවීණ විනිසුරුවරයෙක් ශ්‍රී ලංකාව තුල සිටින මේ සිටින්නේ චාමර නයනජිත්. ඔව් සචින් ඊයේ දවසේදී තරඟයේ අවසාන භාගයේ ක්‍රියාත්මක වුණේ දඟ පන්දු යවන්නන්ගේ පන්දු යැවීම මතින් දැන් අදත් දෙවන දිනේට තරඟය ආරම්භ කරන්නට සියලු කටයුතු සූදානම් වෙති. දඟ පන්දු යවන්නන්ගෙන්ම බෞද්ධාලෝක මාවත අන්තියේ සිට ප්‍රථම පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට ඩී.එස්. සේනානායක කණ්ඩායමේ නායකයා මනුර පීරිස් තීරණය කර තිබෙනවා. දැන් අප බලමු තරඟයේ ආරම්භයේදී අපට පෙනෙන්නට තිබෙනවා පිතිකරුවා වටා කඩුළු රකින්නා සමගින් පන්දු රකින්නන් 5 දෙනෙකු ස්ථානගත කර තිබෙන ආකාරය. ඊයේ දවසේදී පන්දු වාරයේ පන්දු කිහිපයක් ඉතිරිව පැවතුණා සචින් සෙනුර සිල්වාට. ඔහු විශේෂ කාර්යයක් ඉටු කරා. ඉතාමත් හොඳ සබඳතාවයක් හත්වන කඩුල්ලට ගොඩනැගෙමින් තිබියදී තමයි ඔහු ඒ සබඳතාවය බිඳ දැම්මේ. ඔව් දුවිඳු නිශාන්ගේ කඩුල්ල අවසන් මොහොතේදී ඊයේ දිනය නිමා කිරීමට අවසන් පන්දුවේදී දැවී ගියා. ඉතින් ඒ හිදෙස පිරවීමට නවක ප්‍රතිකරව ලෙස තනතිරුවට අවතීර්ණ වෙන්නේ ගගන පෙරේරා. ඉනිම 7යි ලකුණු 6යි ලබාගෙන තිබෙන. ඉතින් පසුපෙළ ප්‍රතිකරුවෙක් විදිහට තමයි ඔහුගේ වගකීම ඉටු කරන්නේ. ඔහු අංක 10 ස්ථානයෙන් තමයි අද දිනේදී පන්දුවට පහර දීමට පිටියට අවතීර්ණ වෙන්නේ. දිනේ ප්‍රථම පන්දුව. ඔව් සචින් ඔබ සඳහන් කළා වගේම ඊයේ දිනේදී ඉතිරිව පැවතුණා මේ පන්දු වාරයේ තවත් පන්දු 4ක්. අද දවසේ උදෑසන මේ පන්දු අතර ක්‍රියාත්මක කරමින් තමයි තරගය ආරම්භ කරන්නට සිනුර් සිල්වා දැන් කටයුතු කරමින් සිටින්නේ. ආසන්න අවස්ථාවක් සචින් තරගයේ ආරම්භයේදීම හැකියාවක් තිබුණා ගගනව දවා ගන්නට. ඔහු අතින් උඩ පන්දුවක් ඒ අවස්ථාවේ ඩී.එස්. සේනානායක කණ්ඩායමට තර්ස්ටන් කණ්ඩායම ලකුණු 200කට වඩා අඩු ලකුණු සංඛ්‍යාවකින් දවා ගන්නට එයට තිබෙන ප්‍රධානතම තරණය තමයි නවින්දු දුලාන්. ඔහු මේ වන විටදී ලකුණු 19ක් පන්දු 39කදී ලබාගෙන කඩුල්ලේ ස්ථාවර වී සිටින පිටිකරුවා. ඔහුගේ ඉනිම අත්හිටවන්නට ඔහුගේ ඉනිම ඉතාමත් ඉක්මනින් නිමා කොට තමන්ගේ ප්‍රථම ඉනිම ආරම්භ කරන්නට ඩී.එස්. කණ්ඩායමට හැකියාවක් පවතිනවා. තාමත් ආක්‍රමණශීලී පන්දු රකින්නන් ස්ථානගත කිරීමක් තමයි ඩී.එස්. සේනානායක විද්‍යාලය මේ අවස්ථාවේදී සිදු කර තිබෙන්නේ. ශ්‍රී ක්‍රීඩකයෙක් ඒ වගේම ශ්‍රී ක්‍රීඩකෙක් සාරු ආසන්නයේ තවත් ක්‍රීඩකින් දෙදෙනෙක් තාමත් ආසන්නයේ රඳ ඔසචින් ඊයේ දවසේදී අප දුටුවා පිටිකරුවා වටා තමයි මේ ආකාරයෙන් පන්දු රකින්නන් රැසක් ස්ථානගත කර තිබුණේ. නමුත් අද දවසේදී කරුවාගේ පිටින දෙසටයි පන්දු රකින්නන් සඳවා තිබෙන්නේ. ප්‍රබල ඉල්ලීමක්
නමුත් ඒ අවස්ථාවේදී දැන් නැවත වතාවක් රූපවාහිනී අන්තයෙන් සූදානම් දේශාන් පන්දු යොමු කරන්නට පන්දු අර 8කදී ලකුණු 24කට කඩුලක් දබාගත් පන්දු යවන්න ඔහු ඊයේ දවසේදී ඔහුට හැකියාවක් ලැබුණා ගවිරුගේ උඩ පන්දු සමගින් නවීදු ෆර්නැන්ඩෝ දබා ගන්නට මේ ඔහුගේ ප්‍රථම පන්දුව වමත් පිතිකරුවෙක් ගගන පෙරේරා ඉතින් දකුණත් පිටදඟ පන්දුවන්නෙක් තමයි මේ අවස්ථාව ලබාගෙන තිබෙන්නේ දේශාන් හෙට් එකේ ලකුණු 24 එක් කඩුල්ල ඒක නිලකුණු පන්දු වාරයක් සමගම. ඉතින් හොඳ ඉලක්කයක් හොඳ පතිතයක් කරොත් ඉතාමත් ඉක්මනින් ගගනගේ කඩුල්ල දවා ගැනීමට වැඩි අවස්ථාවක් තිබේවි. DS සේනානායක විද්‍යාලයේ පන්දු යවන්නට මේ අවස්ථාව ඉතාමත් තීරණාත්මක කණ්ඩායම් දෙකටම විශේෂයෙන් පළවෙනි මේ ජයග්‍රහණයක් ලබා ගන්නට වැඩි අවස්ථාව තිබෙන්නේ ඉක්මනින්ම මේ කඩුළු දෙක ලබා ගන්නට හැකියාව ලැබුණොත් DS සේනානායක කණ්ඩායමට Thurstan කණ්ඩායමට අවස්ථාව ලබා දුන්නහොත් එය ඉතාමත් තර්ජනාත්මක අවස්ථාවක් බවට පත් වේ. විශේෂයෙන් දෙවැනි දිනේ සවස් යාමේ වන විට පන්දුවට පහර දීම ඉතාමත් ලේසි පහසු වෙන එකක් නැහැ මේ දඟ කැවීමත් සමගම. අනිවාර්යෙන්ම සචින් අප දුටුවා ඊයේ දිනේදීත් පසරු 11:45ට තරඟය ආරම්භ වුණා. තරඟයේ ආරම්භයේදී පිටිකරුවන් යම් කිසි ආකාරයක පහසුවෙන් ලකුණු රැස් කර ගැනීම අතිශයින් අපහසු කාරණයක් බවට පත් වුණා. ඔබ සඳහන් කළා නිවැරදි. අද දෙවන දිනේ හවස් භාගයේදී පිටිකරණයේ යෙදෙන්නට DS සේනානායක පිටිකරුවන්ට සිදු වුණොත් එය නිසක වශයෙන් ඔවුන්ට තර්ජනයක් වන බව නොඅනුමානයි. ලකුණු 200කට මෙපිටින් තබා ගන්නට හැකියාව ලැබුණු DS සේනානායක විද්‍යාලයට සතුටුදායක වන්නට පුළුවන්. නමුත් පසුපෙළ පිටිකරුවන්ට එරෙහිව වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා නොදීම ඔවුන්ගේ වගකීමක් ලෙස කටයුතු කරනවා. සචින් ඔබ සඳහන් කළා වගේම උලාන් සතුව විශේෂිත කාර්යභාරයක් ඉතිරිව පවතිනවා. ඔහුට සිදුව තිබෙනවා දැන් Tamanගේ ඉනිම ක්‍රියාත්මක කරන්නට ගගනව එක් අන්තයක සංගවා ගනිමින් ඔහුට දැන් සිදුව තිබෙනවා මේ ඉනිම ගොඩනගන්නට. ඔහු ඒ කාර්යය ඉතාමත් මැනවින් ඉටු කරાવી කියලා අපි බලාපොරොත්තු වෙනවා. පෙර පන්දුවේදීත් ඉතාමත් හොඳින් ඔහු පන්දුව ස්ථානගත කරමින් ලකුණු දෙකක් කරා අන්තයන් මාරු කරගත්තා. මෙයයි එක් ලකුණ නොවේ. ඔහු නිරන්තරයෙන් උත්සාහ දැරිය යුතුයි දුලාන් Taman පිතිකරන අන්තයේ රැඳී සිටින්නට. ඔහුයි මේ මොහොතේදී කණ්ඩායමේ විශ්වාසදායී පිතිකරුවා. ඉතින් ඔහුට අද දවසේ Tamanගේ කාර්යය ඉතාමත් හොඳින් කරන්නට හැකි වුවහොත් මේ සෙක්ෂන් කියා පවතිනවා තරගයේ විශේෂ Thurstan නමුත් ඊයේ දවසේ අප දුටුවා DS සේනානායක දඟ පන්දු යවන්න සිදු නොවන වැරද්දක් අදත් මේ පෙර පන්දුවේ යොමු කරනවා. මේ පන්දු වෙනුන්ට සිදු වුණා ඊයේ දවසේදී වැඩි වශයෙන් Thurstan කණ්ඩායම ලබා දෙන්නට. මේ වාර හොඳ පන්දුවක්. නමුත් කඩුළු රකින්නාටවත් පන්දු රකින්නාටවත් පන්දුව නිවැරදිව රැක ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ අතර වාරයේදී පිටිකරුවන් Tamanගේ දෙවන ලකුණත් සම්පූර්ණ කරනවා. ඒ ලකුණු දිත්වේම දුලාන්ට හිමි වෙද්දී පස් ද්වාරයේ මේ මොහොතේ නිමා දකින්නේ ලකුණු 189යි කඩුළු 8යි Thurstan ප්‍රථමයි. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. දැන් නැවතත් බෞද්ධාලෝක මාවත අන්තයෙන් පන්දු යැවීමේ වෙනසක් සමගින් පූර්ණ සූදානම් පන්දුව යොමු කරන්නට
සචින් පූර්ණ සුලක්ෂණ ඊයේ දිනේ ඩී.එස්. සේනානායක කණ්ඩායම වෙනුවෙන් සාර්ථක වුණු පන්දු යවන්න. නමුත් අපිට පෙනෙන්නේ තිබෙනවා අපූර්ණ නොවේයි. නැවත වතාවක් සෙනුරෝමයි කැඳවා තිබෙන්නේ පන්දු යවන්නට. ඔහු සාර්ථක පන්දු යවන්නේ කීයේ දවසේදී 7 වන සහ 8 වන කඩුළු ඔවුන්ට දවා ගන්නට හැකියාවක් ලැබුණා. ඉතාමත් හොඳ සබඳතාවයක් කණ්ඩායමේ පිතිකරුවන් අතර ගොඩ නැගෙමින් තිබියදී ඔහු ඒ කඩුල්ල බිඳ දැමූ පිතිකරුවා බවට කඩුල්ල බිඳ දැමූ පන්දු යවන්නා බවට පත් වුණා ඊයේ දවසේදී. මේ ඔහුගේ තෙවන පන්දුවාරේ ප්‍රථම පන්දුව. ඔව් එහිදී නායක මනුර පීරිස් පූර්ණ සිල්වා පූර්ණ සුලක්ෂණට තමයි පන්දුවාරේ ක්‍රියාත්මක කිරීමට ලබා දුන්නේ. නමුත් ඔහු ඉක්මනින්ම නැවතත් සෙනුරට අවස්ථාව ලබා දෙනවා නෑ ඔබ මේ පන්දුවාරය ක්‍රියාත්මක කරන්න. මොකද දකුණත් පිටදඟ පන්දු යන්නට එරෙහි වමත් පිතිකරුවෙක් සිටින. ඉතින් වැඩි තර්ජනයක් එල්ල ක්‍රියාවක් ලැබෙවි සෙනුරට. අනිවාර්යෙන්ම අපේ දුටුවා සෙනුරට ඉතාමත් හොඳ පාලනයක් සහිතව ඊයේ දවසේ සිට මේ දක්වා පන්දුව යොමු කරමින් සිටින ආකාරය. ඔහු තමයි මේ සබඳතාවය බිඳ දැමූ පන්දු යවන්නා. අවසන් කඩුළු දිත්වයේම ඔහුයි දවාගත් පන්දු යවන්නා. ඉතින් අප කියනවා ඉතාමත් හොඳ සබඳතාවයක් කණ්ඩායමක පිතිකරුවන් දෙදෙනෙක් අතරේ ගොඩනැගෙද්දී නායකයා නිරන්තරයෙන්ම මේ සබඳතාවයන් බිඳ දැමිය හැකි පාර්ට් ටයිම් බෝල කෙනෙක් කැඳවනවා කියලා. ඉතින් ඒ කාර්යය තමයි සෙනුර ඉතාමත් හොඳින් ඉටු කරේ. ගිය දිනේදීත් ඒ වර පන්දුවට පහර එල්ල කිරීම සාර්ථකයි. දුර්වල පන්දුවක් සචින් ඒ අවස්ථාවේදී පන්දුව ඉතාමත් හොඳින් ස්ථානගත කරා ගගන. මේ මොහොතේ ඩී.එස්. සේනානායක කණ්ඩායමේ පන්දු යවන්නන් සිදු නොකළ යුතු වරදක් සෙනුර අතින් මේ මොහොතේදී සිදු වුණා. එහි උපරිම ඵල නෙලා ගන්නට ගගනට හැකියාවක් ලැබුණා. ස්ථානගත කිරීම සාර්ථකයි. ඔබ දකින්නේ මේ ස්ථානගත කිරීමේ හතරේ පහර ගලා ගිය ආකාරය. ඔහුගේ පායින්න ප්‍රදේශයේ ආසන්නයේම පන්දු රකින්නන් තිදෙනෙක් රඳවා තිබුණා. නමුත් ඔහු ඒ කිසිවක් තැකීමට ලක් නොකර ඔහුගේ සුපුරුදු පහර එල්ල කරා. එය තරම්ම විශ්වාසකින් යුතුවත් එල්ල කරමු බවක් පේනෙන්නට නැහැ. ඔහු තරමක දෙගිඩියාවකින් යුතුව තමයි මේ පහර එල්ල කරේ. නමුත් එහිදී ඔහුට සාර්ථක වීමට හැකියාව ලැබුණා. ඔව් සචින් ඔබ සඳහන් කළා වගේම තාක්ෂණයෙන් අනුන පහරක් නොවේ. නමුත් තර්ස්ටන්ට අවශ්‍ය කරන ලැබූ ලකුණු ඒ පන්දුවෙන් ලබා ගන්නට හැකියාවක් ලැබුණා. නමුත් දැන් අපට පෙනෙන්නට තිබෙනවා ඒ හතරේ පහර ගලා ගිය ස්ථානයේ පන්දු රකින්නෙක් රඳවන්නට ඩී.එස්. කණ්ඩායමේ නායකයා තීරණය කරනවා. ඔබ සඳහන් කළා වගේම ඔවුන් බලාපොරොත්තු වෙනවා මේ මොහොතේදී සෙනුරගෙන් ගගනගේ කඩුල්ල දවා ගන්නට. දැන් අප බලමු සෙනුරගේ අවසන් පන්දුව. ඕද රවුන්ඩ් විකට් අන්තයෙන් නෝද විකට් අන්තයට හුමාරු වෙමින් තමයි සෙනුර අවසන් පන්දු දෙක යොමු කරේ. තවත් පන්දුවාරයක නිමාව පන්දුවාර 56ක් අවසන් ලකුණු 193යි කඩලුවට. දැන් සෝදානම් නැවත වතාවක් රූපවාහිනී අන්තයෙන් පන්දුව යොමු කරන්නට. මීළඟ පන්දුවාරයේ 57 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නටත් දඟ පන්දුවාරයෙක්ම යොදාගෙන තිබෙනවා. මේ තනතිරුව මත දඟ පන්දු යවන්නන් වෙනුවෙන් තැබිය හැකි විශ්වාසය තවදුරටත් තබන්නට මනුර තීරණය කර තිබෙනවා. මනුර පීරිස් පස්වාදී ආරක්ෂාකාරී පහරක් දුලන් අද දවසේදී තමත් ආරක්ෂාකාරීව තමන්ගේ අන්තය රැක ගනිමින් ගගනව සංගවා ගනිමින් තමන්ගේ ඉනිම ගොඩනගන්නට උත්සාහ දරනවා. තවත් ලකුණු 7ක් පමණයි සචින් ඔවුන් පිටුපසින් සිටින්නේ තමන්ගේ ප්‍රථම ඉනිමේ ලකුණු 200 සීමාවට. ඔහු තමත් හොඳින් ආරක්ෂාකාරී වෙමින් ලකුණු රැස් කරන බවක් තමයි අපිට පෙනෙන්නට තිබෙන්නේ. ඒ වගේම අපිට පෙනෙන්නට තිබෙනවා සචින් දුලාන් පන්දුවට පහර දෙද්දී හතරේ සීමාවල් අසලට පන්දු රකින්නන්ව නිරන්තරයෙන්ම නායකයා කැඳවන ආකාරය විශාල පහරවල් වළක්වා ගන්නට ඔහු උත්සාහ දරනවා විය යුතුයි. ඉතාමත් හොඳ පන්දුවක් සචින් මේ අවස්ථාවේදී පිතිකරුවාට පන්දුව නිවැරදිව ග්‍රහණය කරගන්නට මේ මොහොතේදී හැකියාවක් ලැබුණ නැහැ. හොඳ පාලනයක් සහිතවයි පන්දුව යොමු කරන්නේ මේ මොහොතේදී දේශාන්. තර්ස්ටන් කණ්ඩායමේ 6 වන කඩුල්ල බිඳ වැටෙන්නේ ලකුණු 145 දී 7 වන කඩුල්ල ලකුණු 181 දී 8 වන කඩුල්ල ලකුණු 183 දී. ඉතින් 6 වන කඩුල්ල බිඳ වැටීමෙන් අනතුරුව ඔවුන් ඉතාමත් හොඳ
ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තිබෙනවා පසුපෙළ පිතිකරුවන් සමග විශේෂයෙන් 145 ඉදී කඩුළු 6යි උෂා නිමේෂ්ගේ කඩුල්ල දෙවී යමත් සමගම. ඉතින් මේ වන විට ඔවුන් ලකුණු 48ක් තැන් පටන් ලබාගෙන තිබෙනවා. ඉතින් පසුපෙළ පිතිකරුවන් සිව් දෙනා ඉතාමත් හොඳින් ඔවුන්ගේ වගකීම ඉටු කර තිබෙනවා ඔවුන්ගේ මැදපෙළ පිතිකරුවන්ට සාපේක්ෂව. නමුත් ඒ කතා බහ අතරතුර ස්ටම්ප් කිරීමකට හසු වෙනවා. ඒ අනුව දුලාන්ගේ ඉනිම අවසන් වෙනවා. විශේෂයෙන් දුලාන් තමයි ඔවුන්ගේ පසුපෙළ ඉතාමත් හොඳින් ඇද බැඳ තබාගෙන පිතිකාරය නිරත වුණ. ඉතින් මේ කඩුල්ල බිඳ දවා ගැනීමට හැකිවීමත් සමගම තර්ස්ටන් කණ්ඩායමට තාමත් යම් පීඩනයක් ඔවුන්ගේ පැත්තට යොමු වෙනවා. නමුත් ඩී.එස්. සේනානායක විද්‍යාලය පැත්තෙන් ඉතාමත් හොඳ අවස්ථාවක් ලැබී තිබෙනවා ලකුණු 200ට මෙපිටින් තබා ගන්නට. සචින් ඒ අවස්ථාවේදී පන්දුව ස්ටම්ප් කිරීමකට හසු කරගන්නට උත්සාහයක් දරුවාට පන්දුවයි කෙලින්ම පිතිකරුවාගේ කඩුල්ලේ දැවටෙන්නේ දේශාන්ගේ පන්දුව. ඉතාමත් හොඳ දඟ කැවීමක් අපේ පන්දුවේ දුටුවා. පිතිකරුවා බලාපොරොත්තු නොවුණු ආකාරයේ දඟ කැවීමක්. දිනේ ප්‍රථම පන්දුවාර කිහිපයේදීම මේ තනතිරුව මත අප මේ දකින දඟ කැවීම නිසැක වශයෙන්ම ඩී.එස්. සේනානායක පිතිකරුවන්ව සලිත කරවන බව අප විශ්වාස කළ යුතුමයි. ඉතින් අප බලමු ඔවුන් මේ අභියෝගයට කොයි ආකාරයකින් මුහුණ දේවිද යන්නට. දැන් නවක පිතිකරුවා තලීෂ නානක්කර සූදානම් පන්දුවට පහර දෙන්නට. පන්දුවාර 56කුත් පන්දු 5ක් අවසන් ලකුණු 193යි කඩලු 9යි. අවසන් පිතිකරුවා තලීෂ නානක්කර ඔහුගේ පළමු පන්දුවට මුහුණ දීමට සූදානම්. ඒ සමගින් 57 වන පන්දුවාරයේ නිමයි දේශාන්ගේ සාර්ථක පන්දුවාරයත් සමගින් ලකුණු 193යි කඩුළු 9යි තර්ස්ටන් නිම. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog Television connection for as little as 625 rupees a month with a saving of up to 50%. තලිෂ නානායක්කාර සාන්ත පීතර විද්‍යාලයට එරෙහිව පැවැත්වුණු තරගයේදී තමයි තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් පළමු පෙළ වාරම් දිනාගත්තේ. ඉතින් ඔහු ඒ තරගයේදී ඉතාමත් හොඳින් පන්දු යවමින් කඩලු 5ක දස්කමක් දක්වා දවා ගැනීමට සමත් වුණා. මේ ඔබ දකින්නේ පෙර පන්දුවේ පුනරූපණය. ඉතාමත් ප්‍රබල මට්ටමේ දඟ කැවීමක් දුටුවා අප සචිනේ පන්දුවේදී. දැන් එවර වේගවත් පහරකට උත්සාහය පන්දු රකින්නාගේ හිසෙහි පන්දුව දැවටෙන ආකාරය තමයි අප දුටුවේ හිස් වැසුමේ. නමුත් ඔහුට කිසිදු ගැටලුවක් නැති බවක් තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. ඔහුගේ කණ්ඩායම සංගයින් ඔහු අසරලට පැමිණ ඔහුගේ තත්ත්වය පරීක්ෂා බැලුවා. දැන් නැවත වතාවක් අප සූදානම් මීළඟ පන්දුව යොමු කරන්නට. තලිෂ නානක්කර ඔබ සඳහන් කර පරිද්දෙම ශාන්ත පීතර කණ්ඩායමට එරෙහිව තමන්ගේ මංගල තරගය ක්‍රීඩා කරමින් අති සාර්ථක පන්දු යැවීමක නිරත වෙමින් ක්‍රීඩකෙක් බලාපොරොත්තු වෙන මට්ටමේ මංගල තරඟ අත්දැකීමක් විඳ ගන්නට සමත් වුණු ක්‍රීඩකෙක්. වේගවත් පහරක් ඒ අවස්ථාවේදී ප්‍රබල පහරක් හිතවතුනේ. ගගනයේ අවස්ථාවේදී සාර්ථකයි පහරෙන් ලකුණු 2ක් තර්ස්ටන් ඉනිමට තවත් එකතු කරන්නට ඔහුට හැකියාවක් ලැබුණා. සචින් අප සඳහන් කළා ගගන සම්බන්ධයෙන් ඔහු එතරම්ම විශ්වාසයකින් නෙවෙයි තරගයේ ආරම්භයේදී පටන් පහරවල් එල්ල කරන්නේ. නමුත් කොයිම හෝ ආකාරයකින් මේ මොහොතේදී තර්ස්ටන් කණ්ඩායමට එකතු වන ලකුණ 2 ඔවුන්ම නිසක වශයෙන්ම සවිමත් කරනවා. තවත් ලකුණු 5ක් පමණ සිටින් තම ඉනිමේ ලකුණු 200 වාර්තා කරගන්නට. ඔව් තර්ස්ටන් කණ්ඩායමේ නායක ශානික දේශප්‍රිය උදෑසන පවසා සිටි ලකුණු 200කට එහා යන්නට හැකියාව ලැබුණොත් ඔවුන්ගේ කණ්ඩායමට ඉතාමත් විශාල වාසියක් වන බවයි. මොකද ඔවුන්ගේ සත්කාරක ක්‍රීඩා භූමියමය. ඔවුන් දන්නවා මේ තනතිරුවේ හැසිරීම. ඉතින් ලකුණු 200කට එහා යන්නට හැකියාව ලැබුණොත් ඔවුන් දන්නවා මේ තනතිරුව මත ඔවුන්ගේ පන්දු යවන්නන්ගේ බලෑනියට කළ හැකි දේ. ඉතින් ඒ විශ්වාසය ඉතින් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පිතිකරුවන් තාමත් වැඩි වගකීමකින් යුතුව මේ අවස්ථාවේදී
ඔවුන්ගේ පළමුවෙනිම මැදිහත් කිරීම සිදු කළ යුතු වෙනවා. ඒ අතරතුර වාරයේ තවත් ලකුණු දෙකක් ලැබෙනවා තර්ස්ටන් ලකුණු සටහනට. ප්‍රහාණය කරගන්නට හැකියාවක් ලැබුණ නැහැ. ඒ අවසරයෙන් ඒ ලකුණු දිත්වය නැවත වතාවක් තර්ස්ටන් ඉනිමට එකතු වෙනවා ලකුණු 197යි. සෙනුර සිල්වා තමන්ගේ සිව්වන පන්දුවාරය තමයි මේ මොහොතේදී ක්‍රියාත්මක කරමින් සිටින්නේ. සුපුරුදු පරිද්දෙන් පායින් අසලින් රඳවමින් මේ පන්දු යවන්න පන්දුවීම සිදු කරන්නේ උත්සාහයක් දරනවා විය යුතුයි. යම්කිසි ඉපිලීමක් සහිතව යොමු කරනු ලැබූ පන්දුවකින් පායින් අසල රැඳී සිටින පන්දු රකින්නෙකු අතර උඩ පන්දුවක් ලබා ගන්නට ඒ වාර පන්දුව ඉහළින් රැක ගන්නට හැකියාවක් නැහැ. නැහැ. ඒ අතර වාරයේදී 58 වන පන්දුවාරයේ නිමාව දක්වනවා. එක් ලකුණක් සමගින් අවසන් පන්දුවට ලකුණු 198. Did you submit the report? No. When is the big match? සුබෝදැසිය 97යි කඩුණු 9ක් බිඳ වැටි ලකුණු පන්දුවාර 58ක් අවසානයේ සුබෝදැසනක් අසංක සුබෝදැසනක් මලින්ද සුබෝදැසනක් මලින්ද තරගය ඉතරම ඇදෙන ස්වභාවයක් තිබුණා ස්වාරු වෙන විට නමුත් මේ වෙනකොට ඩී.එස්.එන්.නායක විද්‍යාලය පන්දු යවන්න තමන්ගේ අනසික පතුරමින් ඉන්නේ මේ තනතිරුව වටාම ඔබට පෙනෙනවා ඇති පන්දු රකින්නන් රැසක් බඳවා තිබෙනවා කඩුළු රකින්න ඇතුළු සිව් දෙනෙක්. දේශාන්ව කොළන පන්දුවාරයේ ගමන කන මේට ලකුණු විසික කලක් දවා ගැනීමට සමත්කම් දක්වා දෙනවා. ගාගනවර පහර දෙන්නේ වමත් පිටිකරුවේ. ලොකු පහරකට උත්සාහයක් දරනවා අය අවස්ථාවේදී පිත්තට පන්දුව ලබා ගැනීමට හැකියාවක් උදාවන්නේ නැහැ. ඒ අනුව ගගනගේ කඩුල්ල දවා ගැනීමත් සමගින් තර්ස්ටන් විද්‍යාලය ඉනිම ලකුණු 197කට සීමා කර ගැනීමට ඩී.එස්. සේනානායක පන්දු යවන්නට හැකියාව උදාවනවා. පන්දුවාර 58යි පන්දු දෙකකදී ලකුණු 200කට අඩුවෙන් තබා ගන්නට අවසානයේදී ඔවුන්ට හැකියාව උදාවනවා. විශාල පාරකට උත්සාහ කළේ කළ හැකි අන්‍යමක් තිබුණේ නැහැ. තවත් එක් කඩුල්ලක් පමණයි ඔවුන්ට අයත්ව තිබුණේ. කෙසේ වෙතත් මානසික වාසිය ලබා ගන්න ලකුණු 200 වාර්තා කරන්න තිබුණා කියන එකයි මගේ හැඟීම. නමුත් මේ තනතිරුව තරම් පිටිකරුවන්ට පහසු නැහැ දඟපන්දු යවන්නන් එක්ක හැප්පෙන්න. ඉතින් ඔබට අවස්ථාව තිබෙනවා මේ ලකුණු ප්‍රමාණයත් එක්ක තරග වදින්න අද දිනේ තුලදී. තර්ස්ටන් විද්‍යාලය බලාපොරොත්තු නොවු මට්ටමේ වුවත් තරම් අසාර්ථකයි කියන්න බෑ. ගගන පෙරේරා අවසන් පිටිකරු වශයෙන් දැවීගේ ලකුණු 8ක් ලබා සිටියේදී තර්ස්ටන් විද්‍යාලයේ අවසන් කඩුල වශයෙන් මේ මුල් පැය භාගය පැය ඇතුළත කාලේ තාමත් වැදගත් කාල පරිච්ඡේදයක් බවට හඳුන්වන්නට පුළුවන්. දැන් ඩී.එස්. සේනානායක පිටිකරුවන්ටත් ඊටමත් පහසු වෙන්නේ නැහැ මේ පිටිකරණියන්. දැන් 197කට සියල්ලන් දැවීගේ අවස්ථාව තර්ස්ටන් කණ්ඩායම ඉතාමත් හොඳ ආරම්භයක් ලබා ගත්තා. රිෂෝන් තම මංගල තරගයට ක්‍රීඩා කරන්නේ උද්දීප සමගින් ලකුණු 72ක සමතුලිතතාවයක් පළමු කඩුලට එක් කරනු ලැබුවා. දෙදෙනාම ලකුණු 33 බැගින් රැස් කළා. ඉන් අනතුරුව ශානික්‍යද කණ්ඩායමේ නායකයා වේගවත් ලකුණු 31ක් ලබා ගැනීමට සමත් වුණා පන්දු 24කට පමණක් මුහුණ දෙමින්. කෙසේ වෙතත් ඉන් අනතුරුව ඉක්මන් පන්දුවාර කිහිපයක් තුළදී තනුකට සාර්ථක වන්නට හැකියාව උදාවන්නේ නැහැ. ලකුණු නොලබා පිටින් ඉවත් වුණා. ඉන් අනතුරුව නවිදුඩත් උෂාන්ටත් සාර්ථක වන්නට හැකියාවක් උදාවන්නේ නැහැ. ලකුණු 6 බැගින් පමණයි උන්දනන රැස් කරන්නට හැකියාව උදාවුනේ. කෙසේ වෙතත් විහස් ඉතාමත් ප්‍රශංසනීය ඉන මධ්‍යස්ථ කරමින් ඉනිමේ වැඩිම ලකුණු ලාභය බවට පත් වුණා. පන්දු 62කදී ලකුණු 44ක් ලබා ගැනීමට සමත් වුණා. දුලාන් ලකුණු 21ක
කණ්ඩායමේ ඉනිමට එක් කරගැනීමට සමත්කම් පන්දු වාර 58යි පන්දු දෙකකදී ලකුණු 197කට තර්ස්ටන් විද්‍යාලයේ ඉනිම සීමා වුණා. පන්දු යැවීමේදී ඩී.එස්. සේනානායක විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් සාර්ථකම පන්දු යවන්නා බවට පත් වුණේ දේශාන්. පන්දු කට පූර්ණත් කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ලකුණු 45කට රන්දීෂ සහ සෙනුර කඩලු 2 බැගින් දවා ගැනීමට සමත්කම් දැක්වුවා. ලෙසදු පන්දු වාර 4ක් ක්‍රියාත්මක කළා. ඉනිමේ ආරම්භක භාගයේදී එකදු ලකුණක් හෝ ලබා දුන්නේ නැහැ. නිලකුණු පන්දු වාර 4ක් තමයි ඔහු ක්‍රියාත්මක කරනු ලැබුවේ. ලකුණු 72කට පළමු කඩුලෙන් අනතුරුව හක් වෙද්දී කඩුළු 6ක්ම බෙද වැටි අවසානයේ අනතුරුව ලකුණු 36ක පමණ සම්බන්ධතාවක් 7 වන කඩුල්ලට ගොඩනැගීමට සමත් වුණා. ඉන් අනතුරුව ඉනිමේ දිනේ ඊයේ දිනේ අවසන් භාගයේදී පිට කඩුළු දෙකක් බෙද වැටීම කළා. අද උදෑසන ඉතාමත් ඉක්මනින්ම අවසන් කමට ඩී.එස්. සේනානායක පන්දු යවු 200කට අඩුවෙන් ප්‍රතිවාදී පිළේ අදවා ගැනීමට ඔවුන්ට හැකියාව උදා වුණා. මේ ඔබ දකින්නේ තර්ස්ටන් විද්‍යාලයේ ඉනිමේ කඩුළු බෙද වැටි ගිය ආකාරය. බොහෝ කඩුළු යොමු කිරීමේදී දැවිගේ දඟ කැවීම වේගවත් මේ තනතිරුව මත ඊයේ ලැබුණු වර්ෂාපතනයක් විය යුතුයි. මේ සිදුවීමට තවත් තන තිබුණා. තවත් ලකුණු වාර්තා කරන්න තිබුණා. ඔහු හිටපු තත්ත්වයත් එක්ක මේ ඊළඟට දැවිගේ නවුන්ට අවසානයේදී මේ විහස්තයුමික ඉතාම වටිනා කඩුල්ල දිනේදී දැවී ගිය දිනේ අවසන් කඩුළු කිහිපය අතරින් කඩුල්ලක් දුවින්දුගේ කඩුල්ල ඊයේ අවසන් කඩුල්ල වශයෙන් දැවී ගිය මේ අද දිනේ දැවී ගිය කඩුළු 3 නවන කඩුල්ලේ නම් ඉතාමත් තියුණු හිතවතුනි තත්ත්වය 197යි. තර්ස්ටන් විද්‍යාලය සිදු දෙනා දැවීම ඉනිම සඳහා ඩී.එස්. සේනා බලපෑමට සූදානම්. අපි පැමිණෙමු. ඔවුන්ගේ ඉනිම ආරම්භ වූ සැනින් නැවතත් papare.com සජීව විකාශය நேரடி ஒளிபர ගම්පියසට ඇවිල්ලා තියෙනවා. ඇඩ්මොරට් පියගම මහින්ද රාජපක්ෂ. ඉන්ඩෝර් ස්ටේඩියම් The Fox Hill Supercross. තුගලසි අතුගල් පුරවරය අපි අතුරෙලිය ප්‍රදේශයේ final showdown stop පොන්නරුව ජාතික සිස්ටම්. ලොකු වැඩක්ද? නෑ ගමක් නෑ කියන්න. බිග් මැච් එකක් කවද්ද?
Did you submit the report? Not yet. When is the big match? ප්‍රතිවාදී පිළට එය තමයි ඔවුන්ගේ කණ්ඩායමට ඔවුන්ගෙන් ලැබෙන වාසිය වන්නේ. පිතිකරුවන් දෙදෙනා අප දුටුවා ඊයේ දිනේදී පසුපාදයේ තමයි වැඩි වශයෙන් ක්‍රීඩා කළේ වේගපන්දු යවන්නන්ට එරෙහිව තර්ස්ටන් විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන්. ඉතින් ඩී සේනානායක විද්‍යාලයට ඔවුන්ගෙන් යම් පණිවිඩයක් ලබා ගත හැකි. දුවිඳු නිෂාන් ආරම්භක පන්දු යවන්න. පසුපස පාදයේ තල්ලු කිරීමක් කරමින් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා ගවිරු. ඩී සේනානායක කණ්ඩායම වෙනුවෙන් බෞද්ධ ලෝකමාවතින් පන්දු යැවීම ආරම්භ කරන්නේ දුමිදු නිෂාන්. ආරම්භක පන්දු යවන්න. දකුණත් වේග පන්දු යවන ක්‍රීඩකයෙක්.
පිටිය සැකසීම ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනයි. අප ඊයේ දුටුවා DS සේනානායක විද්‍යාලය පන්දු යැවීම ආරම්භ කළේ ස්ලිප් ක්‍රීඩකයන් තිදෙනෙක් සහ ගලි ක්‍රීඩකයෙකුත් ඇතුළු. ඔවුන්ට හොඳ සහනයක් තිබුණා තනතිරුවෙන්. හොඳ ඉපිලීමක් තිබුණා තනතිරුවේ ඊයේ දහවල් භාගයේ තමයි තරගය ආරම්භ වුණේ වර්ෂාව නිසා. සෙනුර සිල්වා සූදානම් ප්‍රතිකරණාන්තේ. එවර මැදින් කෙලින් පතිත කරන පන්දුව ෆ්ලික් කිරීමක් කරනවා. ස්කෝර් එක්කලාපෙන් ලකුණු 4යි. පළමු පන්දුවෙන්ම සෙනුර ක්‍රියාත්මකයි ලකුණු 4ක් අත් කර ගැනීමට සමත්කම් දක්වනවා. අලංකාර පහරක් මලින්ද උදෑසන අප දුටු අලංකාරම පහර කියන්නට පුළුවන්. සෙනුර සිල්වාගේ පිත්තෙන් නොයවිය යුතු පන්දුවක් වේග පන්දු යවන්නා විසින් ඔබට බලන්නට පුළුවන්. කඩුල්ල තුලටමයි පන්දු යවන්නේ. තරමක ඇවිදීමක් සිදු කරනවා කඩුල්ල තුලට පිතිකරු. ඉතින් වේග පන්දු යවන්න සිතන්නට ඇති අභියෝගයක් වෙන්න පුළුවන් කියලා කඩුල්ලට පන්දු යැවීමෙන්. ඒ වාර විශිෂ්ට පහරක්. 6 සීමාවෙන් එපිටටයි පන්දු ඇදී යන්නේ. ලකුණු 6ක් ලබා ගන්නවා එවර. පිට පිට ලකුණු 4ක් සහ ලකුණු 6ක් මෙවර ෆුල් කිරීම ඩීප් මිඩ් විකට් කලාපයට ඉහළින් ලකුණු 6ක්. ඉතාමත් මනරම් කල්යල් බැලීම සාර්ථකයි. ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරමින් ලකුණු 6ක් අත් කර ගන්නවා. මේ ඔබ දකින්නේ පුනරූපණය. හොඳින් වැඩුණු පිතිකරුවෙක් කිසි තොරව හරක් පුල් පහර සාර්ථකයි. 6 පාරක් වශයෙන් ක්‍රීඩකයන් තිදෙනෙක් ඔහුගේ නිල ඇඳුමේ අංකම ඒ ක්‍රීඩකයන් තිදෙනාට මේ පහර තිබුණා. තරමක හොඳ පන්දුවක් කියන්නට පුළුවන්. පෙර පන්දු දෙකම තරමක කෙටි පන්දු සහ කරමින් උත්සාහයක් දැරුවා අපහසුතාවයට පත් කිරීම වෙනුවෙන්. කෙසේ වෙතත් පිතිකරුවා තාමත් ප්‍රබල ප්‍රතිචාරයක් එල්ල කළා එම පන්දු දෙකේදීම. ලකුණු 11ක් මේ වෙනුවට පළමු පන්දුවාරය තුල ලබා දී අවසන්. නව පන්දුවෙන් හොඳ ඉලක්කයක් තබා ගත යුතුයි. ඉහළ වලාකුළු තිබෙන තත්ත්වයක්. ඉතින් යම් කිසි සහයක් තිබෙනවා උදෑසන වේග පන්දු යවන්නන්ට. ඒතරම් හිරු රශ්මියකුත් නැහැ. ඉතින් ඔහුට හොඳින් Tamanගේ ජවය යොදලා හොඳින් දිව ඇවිත් පන්දු යවන්න පුළුවන්. එවර දැවී යනවා මේ අවස්ථාවේදී. ගවිරුගේ කඩුල්ල දවා ගැනීමට ගගන සමත් වෙනවා. බවුන්සර් පන්දුවක් පිටේනට මතක ඈතින් පතිත කරේ
කට් පහරකට උත්සාහ කළා. කෙසේ වෙතත් බෑක්වර්ඩ් පොයින්ට් හි පන්දු රකින ක්‍රීඩකයා සුරකිව රැක ගන්නවත් සමගින් නායක කණ්ඩායමේ පළමු කඩුල්ලයි බිඳ වැටෙන්නේ. ඒ අවසරයෙන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම තම පළමු කඩුල්ල බෙදවටා ගැනීමට සමත්කම් දක්වනවා. එල්ල කළ නොයුතු පහරක් එල්ල කළා නම් සාර්ථක වෙල්ල කළ යුතු පහරක් දුර්වල පන්දුවක්. ඔබට පහසුවෙන් පහරක් එල්ල කරන්න තිබුණා. නමුත් හරි තැන පන්දු පියවර කීපයක් පිටුපසින් සිටියේ. ඉතින් සාර්ථකයි තර්ස්ටන් විද්‍යාලයේ පළමු අභියෝගයේ පළමු උපක්‍රමය. ගවිරු සෙනස් දෙවි යන ප්‍රතිකරු ලකුණක් පමණයි ලබා ගත්තේ. ලකුණු 17යි ඩී සේනානායක විද්‍යාලය පළමු කඩුල්ල දෙවි යද්දී. ඊළඟ ප්‍රතිකරු අංක 3 ප්‍රතිකරු ඩී සේනානායක විද්‍යාලයේ ප්‍රතිකරණ ඉනිම ආරම්භ වුණේම ආක්‍රමණශීලී පහරවල් කිහිපයකින් ඔවුන් ප්‍රවේගකාරීව ක්‍රීඩා කරන්න උත්සාහ කරන ස්වභාවයක් තිබුණා. නමුත් මේ කඩුළු වැටීමත් එක්ක එය තරමක් නවත්වන්නට පුළුවන් තර්ස්ටන් විද්‍යාලයට. දෙදෙනාම වම ප්‍රතිකරුවන් දෙපළක් දැන් ක්‍රීඩා පෙටියාව තියෙන වෙ තිබෙන්නේ. ඊළඟ පන්දුව පසුපස පාදයේ ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. ගගන පෙරේරා කාලගුණයේ වාසිය තත්වයේ වාසිය උපරිමයෙන් සලසාගත යුතුයි. ඔහුගේ උසත් ඒ වගේම තනතිරුවේ ස්වභාවයත් අප ඒ ගැන කතා කරමින් හිටියේ. අවශ්‍ය කඩුල්ල ඔහුට ලැබුණා. ප්‍රථම කඩුල්ල පන්කිරාජ්. ඒතරම් අහලා නැති නමක් මලින්ද? ඔව් තරමක කියවීමට අපහසු නමක් වෙන්නට පුළුවන්. ඊළඟ පන්දුව ගගන පෙරේරාගෙන්. ඒ වර ලේට් කට් පහර ඉතාමත් මනාව ස්ථානගත කිරීමට සමත් වෙනවා ස්ලිප් සහ ගලී ක්‍රීඩකයන් අතරින්. ඒ අනුව ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා පංකිරාජ් තර්ඩ් මෑන් කලාපෙන් එම ලකුණු 4 වාර්තා කරගන්න. ඔව් දෙවැනි ස්ලිප් සහ ගලී ක්‍රීඩකයන් අතරින් පන්දු ඇදියන්නේ යම් කිසි ඉපිලීමක් තිබුණා බලාපොරොත්තු වුවට වඩා පන්කිරාජ් බලාපොරොත්තු වෙන්නේ නැහැ. තරම් ඉපිලීමක් පන්දුවෙන් ඔහු බලාපොරොත්තු වුණු පහර එල්ල කිරීමට හැකියාව ලැබුණේ නැහැ. ඉතින් ඒ ඉපිලීම අවසානයේදී හොඳින් කළමනාකරණය කරගත්තා. දෙවැනි ස්ලිප් සහ ගලී ක්‍රීඩකයන් අතරින් පන්දුව තල්ලු කර යවමින්. ඔව් අපේ පහසුව වෙනුවෙන් නම් පෙළ වෙනස් වී තිබෙනවා මලින්ද. වරුන් ෂාන් කියලා කියන එක ටිකක් ලේසි පාක්කිරාජ් කියනකට වැඩිය. නිසකවම ඊළඟ පන්දුව නිදැල්ලේ හැර යනවා. ලකුණු 21යි කඩුල්ලකට මේ අවස්ථාවේදී. මේ තමයි බිඳ වැටුණු කඩුල්ල. ගගන පෙරේරා ක්‍රියාත්මක වුණා තම පළමු පන්දුවාරයේදීම ගවිරු සෙන්හස් දවා ගනිමින්. අවසන් පන්දුව දෙවන පන්දුවාරයේ සාර්ථක පන්දුවාරයක නිමාව ගගන පෙරේරාගෙන්. පන්දුවාර දෙකක් අවසන්. ඩී සේනානායක කණ්ඩායම ලකුණු 21යි එක් කඩුල්ලයි. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub.
පන්දු අර දෙකක් අවසානයේ ලකුණු 21 එක් කඩොල්ලකට DS සේනානායක කණ්ඩායම උදෙදරාම දකින්නට ලැබෙන අනුව නම් තරමක ආක්‍රමණශීලී වමත් පිතිකරුවන් යුගලයක් සෙනුර සහ වරුන් ෂාන් සෙනුර පන්දු 4කදී ලකුණු 16ක් ලබාගෙන තිබෙනවා මේ වෙනුවට වරුන් ෂාන් ලකුණු 4යි සෙනුර 4 පාරවල් 4ක් එල්ල කොට තිබෙනවා ඒ ආකාරයෙන් බැලුවොත් ගණන් මිනුම් අනුව නමුත් ඔහු 6 පාරකුත් එල්ල කළා අලංකාර 6 පාරක් පුල් පහර ඒ වගේම එය තමයි සිදු කළ යුත්තේ නූතන ක්‍රිකට් වලදී ඔබ කිසිම අවස්ථාවකදී පන්දු යවන්නාට ස්ථාවර වන්නට ඉඩ ලබා නොදිය යුතුයි මෙන්න අප දකින්නේ ඔහුගේ පහරවල ප්‍රථම 4 පහර මිඩ් විකට් හරහා කිසිම අපහසුකින් තොරව මම කැමතිම පහර තමයි මේ පහර මලින්ද අලංකාරයි කිසිම කලබලයක් නැහැ හොඳින් Tamanගේ ස්ථාවරත්වය පාද දෙකෙන් ලබාගෙන පිටියෙන් පිටතට මෙල්ල කරන්නට සමත් වුණා DS සේනානායක විද්‍යාලය වෙනුවෙන් සෙනුර සිල්වා නැවතත් කවරයි පහරට උත්සාහය ඉතාම හොඳයි පහරවල් වලට යන පිතිකරුවෙක් ඒ නිසාම විහස් තෙවුමික පන්දු යැවීමේ වෙනසක් සමගින් පැමිණෙද්දී විහස්ට හැකියාවක් තිබෙනවා හොඳ පන්දුවක් යවලා ඔහුගේ පහරවල් ඔහුගේ වාසියට හරවා ගන්න එවර උඩ පන්දුවක් රැක ගැනීමට හැකියාවක් ඉඩක් නැහැ කව කලාපයේ එපිටින් ලකුණු 4ක් අත් කරගන්නවා සෙනුරුගේ ප්‍රහාරාත්මක ආරම්භය තව දුරටත් ක්‍රියාත්මකයි පන්දු 6කින් ලකුණු 20ක් ලබා ගන්නවා මේ හතරේ පහරත් සමගින් ඒ වගේම විශේෂ දෙයක් ඔහුගේ පිතිකරණයේ රැඳී තිබෙනවා ඔහු කිසිම පහරක් ඕනෑවට වඩා හයියෙන් පහර දෙන්න උත්සාහ කරන්නේ නැහැ කල්මැනීම තමයි ඔහුගේ අංක 1 ඊටම පහසුවෙන් කල්මනිනවා මෙවැනි පිතිකරුවන් කුඩා කාලෙදිම හඳුනා ගැනීම ඊටම වැදගත් ඔවුන්ට තිබෙන විශේෂ හැකියාවක් කල්මැනීම එයින් උපරිම ප්‍රයෝජනය ලබා ගන්නවා සෙනුර විහස් තෙවුමික මේ පන්දු යවන්නේ ඒ වාර පිටතාග්‍රේ දැවටෙන පන්දුව ස්ලිප් ක්‍රීඩකයාගේ දෑත් අතරින් ඇදී යනවා එක් ලකුණක් වෙනුවෙන් පිතිකරුවන් දෙදෙනා පැතිමාරු කර ගන්නවා මෙන්න මේ කාරණය වෙනුවෙන් තමයි විහස් තෙවුමිකව හඳුන්වා දෙන්නේ තර්ස්ටන් විද්‍යාලය නායක ශානික්‍ය බලන්න උඩ පන්දුවක් රැක ගන්නට යුතු උඩ පන්දුවක් තවත් පහලින් ඔහුගේ ඇස් මට්ටම තරමක් පහලින් පවත්වා ගත්තා නම් දනිස් දෙකෙන් මදක් නැමි සමහර විට අවස්ථාව සපයා ගන්නට තිබුණා අවධානයත් එක්ක එවර ඉදිරිපාදේ ඩ්‍රයිව් කිරීමක් කරනවා එක්ස්ට්‍රා කවර් කලාපේ ක්‍රීඩකයා වෙත පන්දුව ඇති යන්නේ ලකුණකට ඉඩක් නැහැ සැලසුම පැහැදිලි තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමෙන් විහස් තෙවුමික තරග 10කදී එවර ඉතාමත් හොඳ පන්දුවක් ඉතාම සුන්දරයි මෙවැනි සටනක් නැරඹන්නට සෙනුර සිල්වා විශාල පහරවල් තිබෙන හොඳ කල්මැනීමක් තිබෙන පිතිකරුවෙක් ඒ වගේම වරුන් ෂාන් මේ වෙනකොට Tamanගේ ස්ථාවරත්වය පෙන්වමින් ඉන්නවා ඒ වගේම විහස් තෙවුමික කඩුළු ලබා ගන්න පන්දු යවන්නෙක් ඔහුත් හොඳින් පන්දු යවමින් ඉන්නේ ඉතින් ඉතාම සුන්දරයි මේ සටන පාසල් ක්‍රිකට් තුල පන්දු අර 3ක් අවසන් 26යි එක් කඩුල්ලයි DS සේනානායක විද්‍යාලය Good morning and welcome to the Thurstan College Cricket Ground. It's day 2 of the traditional encounter between Senanayake College Colombo and Thurstan College Colombo. Thurstan College ended their innings this morning at 197. In reply, Senanayake, very aggressive start, 26 for 1. Senura is on 21. Varnashan is on 4. They've lost a wicket. Of the bowling of Gagana, as we say good morning to Santosh Gunatalaga. Good morning, Kosala. Yes, absolutely. The Senanayakans have got off to a flyer. Senura has gone all guns blazing from ball 1. He's got 21 off just 7 deliveries. I like the intent from
Gagana is trying to get him out that off stick. This is the previous over where Senura had a life. Could have been taken. Maybe unsighted a little bit of the movement of the gloves by the wicket keeper, but all in all, it will go down as a drop chance. Yes, absolutely. That's a big miss for the Thurstanites. Senura getting a life there in the previous over. Short, and given the correct treatment from Senura, this young man means business, Santosh. Yes, absolutely. He is quick to pick the length, and he's ever ready to pounce on the loose balls. He's moved on to 25 from just 9 deliveries. The TS score has moved on to 30 as well. I like the positive intent from the Senanakians to come all guns blazing, trying to make a match out of this rather than just labor it on and trying to get that 193 to that 197. I like the approach from this young man. 9 balls for his 25. I think what they realized is that the wicket does offer something for the spinners. So when the pacers are on attack, maybe they would have come out with a plan to maybe attack the paces and get a good start. Yeah, you might be right on that, because I think get the maximum, because the current inter-school rule is that within the first 12 overs, you need to have a compulsory of 8 overs from the fast bowlers. So I think that's what Senura has identified, because it looks an easy pace wicket when it, especially with the fast bowlers, it's coming onto the back well. Even the short ball is just sitting up to be hit. So I think he's trying to make the maximum out of that. Better line. Senura was, in fact, it's Varuna Shan. He looks a totally different type of a player to Senura. Good morning and welcome. If you're just joining us from whichever part of the country you're in, we're coming to you live courtesy of the Papare.com. The traditional encounter between Thurstan and Senanayake happening here at the Thurstan College Grounds. If you haven't heard, Thurstan were bowled out for 197 in the first innings, and in reply, Senanayake moved on to 31 for the loss of 1 wicket. Santosh, you said the spinners will get some purges off the wicket, so I think that's a key factor that Thurstan will have to look on. They can make sure that they have more of Varunashan striking the ball to the fast bowlers rather than Senura. Yes, I think they need to keep Senura at the non-strikers, and if they are to maybe curtail the run rate, and they'll be itching to get their spinners on into the attack, because they've got some very good spinners in their armory. They've got Vihas, who's currently bowling from one end, and then they've got their left-armers as well. So I think they believe in the spinners, and they are waiting to get them into the attack. Another over comes to end 31 for 1. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. .31 for 4. 4 overs have been completed, so they're going at almost 8 runs and over. It's going to be Vihas to continue. Driven on the up, and the result is a boundary. Yes, I like how he bisected the field. He knew there was a field on the boundary at that on the offside, and he still bisected the gap, and he was in very much control over that shot. He gets on yet another boundary. He's moved to 30.
I think what the Thurstan bowlers have got is they've got the length wrong against Senura. Because you see, he looks more of a front foot player. He likes to get on. You see, he transforms his weight into that front foot and goes through with the drive. So I think the length is a key factor here for Thurstan. Also, I think it's also the line. I think they have been a lot outside of stump. But if they can, attack his stumps and with the purchase off the wicket, especially with the spinners, I think they could really get his wicket here. Those are a big one this time. Mid-wicket cow corner was where he was looking at, but maybe beaten in the air a little bit. Or played down the wrong line. Let's take a look at that again. Yes, I think played down the wrong line. Very risky shot compared to where the ball's turning. But I think that's what the Thurstanites need to keep doing. They need to make him play against the turn rather, and maybe get a leading edge. Because he's not going to mug around here. He's going to go for his shots. There you go, but there is protection down in the deep, so he'll just pick up a single. So the intent now from Thurstan is to try and get Senura to play across the line. He's moved on to 31 at the end of the fifth over, 36 for 1. And Senura has moved on to 31. Now, this is how Senura has done so far in the season. 450 runs, a top score of 84. But look at the strike rate. That's the key factor. 40.82. That's something to really think about. Yes, absolutely. You see, he's striking at 40 throughout the season, but it clearly shows that they have come out with a plan today to maybe attack the first few overs of the Thurstanites, especially with the pace, and maybe get a good start. So Gagana will continue 1 for 9 from his previous 13 deliveries. No, that's what they should be doing. They need to get Senura off strike and try and bowl more to Varoshan. No. You see, this is where Senura started off things. A flick for 4, a pull for 4, and a drive for 4. So he's got shots around himself, and then there you go, that is the last one. Yeah. And another drive. So he seems to be a good enough player, back foot or front foot. Yes, he seems to be liking to take on the bowling as well, and I think he's got a lot of power in him and a lot of timing. No, on the other hand, Varuna Shan has taken 12 deliveries for his 4. Two contrasting innings from the two batsmen at the centre here. Senura striking all guns blazing, and Varun Shan taking his time. .38 with that single. Gagana has been decent enough, Santosh. He's not really been taken on. Good height, isn't it? Just what a fast bowler needs. Tall, lanky build. Taken. That is the end of a little cameo from the Senanakian opener. Senura succumbs
at Deepak's recover. The trap was set. The invitation is on. And Senura took the bait. Yes, it was a good captaincy from Chanakya, the Thurstan skipper. He had his fielder down there and he tempted the batsman to go for that big shot. And eventually was successful in getting that wicket. Hit the toe end of the bat. Got no timing on that shot, and Senura, a small cameo comes to an end. So Senura Silva departs court. Tanuga, ball Gagana for 32. Senanayake 38 for 2. On that occasion, I thought the length that Gagana bowled was a little good, because he just held it a little bit further from what he was normally doing. And as you said, that might have been the reason why he got the toe end of the bat. Yes, that's true. I think anyways, Gagana has been bowling on good lines and lengths, and he bowled the correct lines and lengths to Senura as well. And this time, just one ball outside the off stump and he fell for the trap. So Gagana, credit should go to Gagana. He's picked up his second wicket. He's into his third over and he's got already 2 wickets down. So Malita Pereira, not much runs behind him. 251, 43 is best. Strike rate is good, 71, but not a best average. Now he has a better strike rate than Senura, but I thought Senura had come with a totally different mindset into today's game, because he was only striking at 40 before this. Gagana continues. Oh. Well, perfect delivery for a newcomer. That's a good welcome to the new batsman. That's something that will give an eye-opener, or rather be an eye-opener for the batsman. So it's good thinking and good bowling from Gagana. Not the brightest sunny days for the game of cricket, but no threat of rain at the moment. We had the whole first session lost to rain yesterday. Gagana to finish off this over. Good delivery. Almost found the outside edge of Malita. It's the 6th over of the Senanayake innings that comes to an end. It's 38 for 2. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. Don't forget that March Madness happens in 2 weeks from now. It starts off with the Thurstan and Isipatana battle that happens on the 24th and 25th of February. Battle of the Brothers, they call it. It happens at the SSC. And then it moves on to the Anandanal, the Royal Thomian. Goes down to the Hill Capital for the Candy St. Anthony's game. Changing the bowling, Dumidu comes in to the attack. Now, this is good captaincy from the Thurstan captain, because Dumidu went for 17 runs in his first over against Senura. The moment Senura is out, in comes Dumidu. Yes, absolutely. His captaincy has been very impressive throughout the season. Chanakya, Thurstan skipper, he knows exactly what he's doing at the centre. He knows exactly what he should expect from his bowlers in what situation. I think with the departure of Senura, we're going to see a total different Senanayake approach now. We know that Varuna Shan's laboured on to 5. I wonder what Malita has in mind, but
going to be a different game now from now on. Duindu is probably feeling the pressure a lot less now that Senra is back in the pavilion. Santosh, you've been around cricket for a recent period of time, and now look, we just saw a pitch of that short leg fielder with the inner pads in it, or I don't know what you call it, sin pads or whatever, and then you suddenly taken onto the outfield. How hard it is to field in the outfield when you're all geared up and padded up to field close in? Yes, I think it's not easy to run after the ball. So I think what the captain needs to do is maybe keep him in a catching position up front, like probably at a slip catching position, or even a short extra cover, where the ball, where you don't need to have actually run or chase after the ball. So I think it's important that the captain understands that and keeps that particular field in a catching position. Good short delivery from Dumindu on that occasion. There you go. This is what we've been talking about. It's not easy, isn't it, to do that. No ball. Something rare that we've seen in this game. Maybe the first one. And no, it looks it might be a foot fault, no ball. Nice picture setting, isn't it, for this Thurstan ground? It's not really inside the college, it's just outside, not far away from Thurstan Road. Just around the corner, but look at the picture's atmosphere, the surrounding is fantastic. They look for two, but they only get one. Varnashan will be more relieved to get off strike. End of the over, 39 for 2. In fact, now it's the end of the over. A no ball was bowled in that over, so get a leg bye of that extra delivery. 7 overs completed in the Senanayake innings. It's 40 for the loss of 2 wickets. Talking about the picturesque setting, it's just around the corner of Baudha Lokamavata. If you're traveling around, you can see the ground. It neighbors their own rugged ground, and then the Independence Square. We have the Colombo campus somewhere in the corner. So these are really nice settings. It's in the vicinity of a sporting town, like, because if you go a little bit further, you come across the Maitland Crescent grounds. When you go to the other way, you come across the Reed Avenue grounds. So it's in a very central location, Santosh. Yes, absolutely. It looks a very beautiful ground. It has a very beautiful outfield as well. So it's very nice to get a game on a ground like this. Malita is off the mark. It's a dream, isn't it, when you're playing for school, to play on lush green outfields? Because most of the time you don't get lush green outfields when you play school cricket, especially when you play under 13 and under 15. You really, especially I can remember, like with the good old days, you played with shorts. So when you have grounds that doesn't have much of grass and more sandy, and we call it Borolu ground. Yeah. Then the moment you have a fall, you start bleeding yourself, you injure yourself. But now luckily you have got that thing that even under 13 and 15 plays with long, so that it minimizes your scratches and bruises in your knees. But it was really fun during that days to play cricket
with that attire, but now it's changed a little. And as a schoolboy, it's a dream to play in a lush green outfield. Yes, I think when I was playing, I think we were eagerly waiting to play against maybe Thurstan's and Thomas's Royal College. So we were eagerly waiting to play at our home grounds, and we loved and enjoyed playing cricket on beautiful outfields. It was more easy to field. Pulled away, it's up in there, it's taken well down at deep square leg. Thurstan making a comeback into this Senanayake innings after a blistering start from Senura, as Senanayake lose their third wicket. Gagana definitely making a statement here at the Thurstan College Cricket Ground. He's got his third wicket. These Senanayake have lost their third wicket for just 42 runs. Ducked that in, banged that ball in, and he had that fielder ready for that fall shot. And all credit to Gagana Pereira. So Senanayake lose their third wicket, that of Varnashan. Caught Dulan, ball Gagana for 6. Senanayake 42 for 3. So Manura joins Malita. Now Manura Pires. Best score of 98. But still, only 283 runs even, despite that 98. Yes, he's also the captain of DS Senanayake College. I'm sure he's a better player than those stats, Kosala. And it's about time for him to start scoring, and I think this is a good platform for him to score big and make a name for himself. There's another left-hander, third left-hander that we've seen from DS Senanayake so far. That's the last wicket to fall. I thought it was a nothing shot. It is a ball that could have been hit, but Varnashan tried to hit it aerial rather than the distance. But I thought it was just a bit too high for him to go for that pull shot, because it was definitely over his shoulder, and I think especially playing the longer format, you maybe should leave those alone. Captain gets off the mark. Also, but the Thurstan fielding has looked pretty decent, isn't it? They held on to the catches. It's not easy when you're playing in a bit of a gloomy condition, is it, to look up to the sky? Yes, absolutely. They have been really impressive on the field here, Thurstan Knights. They held on to every catch that came their way. And they're definitely back in the game, though. Another fall shot, another ball banged into the wicket. Gagana Pereira gets his fourth wicket. Yet another short ball. Malita this time losing his wicket for the short ball. Caught at deep square leg once again. Very well taken catch down in the deep. Another fall shot, as you said. I think the pulling has been very poor from the Senanayake batsmen. So they lose their fourth. And that of Malita Pereira for 143 for 4. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes!
It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. Dumindu will operate from the Baudaloka end. The new batsman is Himanta Keshan. He's also got a best score of 81, so that doesn't mean that he seems to be a very capable enough batsman. But 173 runs. No, this is something that we talked about yesterday, Santosh, off air. These young schoolboy cricketers, you don't get them beyond the 500, 600 run mark. Anybody closing up on 1,000? You don't see that much often, isn't it? But in the good old days, or even maybe during your time, how many batsmen cross over the 1,000 mark? Yeah, exactly. I mean, we spoke about this yesterday, like you said. I mean, when we were playing, we had about 4 or 5 batsmen who have scored over 800 runs in the season, and we always had a very strong batting lineup, be it since 2015 when I was playing. So for 5 years I played for First 11, and every season we had guys who had scored 800 plus runs. So, but nowadays it's very rare to see a batsman with 500 plus runs, and it's very surprising, but we're unfortunate at the same time. Yeah, definitely true. I can remember when we played, Russell Arnold went on to get 1,000 runs, Asanga Perra got 1,000 runs, Hemal Vimalasekara got 800 runs during that period. So they were all among the runs. And it was the top order who really got the things going for them. If your top 5 batsmen are obviously above 500, 600 runs at the end of the season, that's a poor delivery. Maybe slipped out of the hand of Dumin, that will be called a wide. And even the bowlers, Santosh, you had bowlers who went on to pick 30, 40 wickets for a season. Yeah, actually, the time I was playing, we had a couple of bowlers that picked 100 plus wickets. Then we had their partners that picked 80 plus wickets. Then we had some other bowlers in the same team that had more than 50 wickets. So it was always a competition between who will get the more wickets and who will score the more runs, and that I think that's why we ended up playing the best cricket we did. And it's very rare these days, though. It's very disappointing to see. And I think during when in school time that we played, obviously when you had the big match, you all automatically become a colorsman if you have played the big match the next year. But then there was also a criteria that you need to get 35 wickets, go 350 runs. You have to go if you're a batsman, you have to get 500 plus runs to earn your colours. So I think those are challenges that were there during that time. Yes, indeed. I mean, for us, when we play the big match, we don't get colours though. So it's basically only if we perform, we get the colours. So I think that's what mainly motivated us and pushed us to do well. We've been talking that because nothing much in the centre is happening. 44 for 4, Senanayake. Captain Manura being joined by Himanta. He's now up to Dumindu. So they need a partnership, Senanayake, here to get them out of this mess they're in. Now out of the 44, 31 came from Senura's bat, and the others have really been very poor. So these are so this is a good example of what we've been talking about, Santosh, that we don't see batsmen with top scores in the top order in the modern school format. Yes, we do see them, getting off to a good start, and I think what they don't realize is that they don't, capitalize on that start, and the conversion rate is very poor these days. So that's going to be interesting what the umpire's call would be. Good effort down in the deep, nevertheless. They'll come back for 2. Now was that above waist height? Again, I thought slipping out of the bowler's hand. Oh, that is dipping, but maybe the bowler been given a chance on that occasion. Now, this is the second time it slipped out of Dumindu's hand. Is he trying to do something different, or is he just slipping out for the sweat that he brings into his palms?
Or is he trying to roll his wrist or try to do something and then it's slipping out? Let's take a look. That's better. Manora following that. 46 for 4 at the end of that over. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. 46 කඩලු 4යි ඩී සේනානායක විද්‍යාලය තර්ස්ටන් විද්‍යාලයේ පන්දු යවන්නන් මේ තනතිරුවෙන් ලබාගත හැකි උපරිම ප්‍රයෝජනය ලබා ගනිමින් තිබෙනවා. ඊයේ දිනේදීත් අප මේ ගැන කතා කළා. ගගනගේ උස ගැන කතා කළා. ගගනගේ ඉපිලීම ගැන කතා කළා. ගගනතට පාවෙමින් ඉන්නේ මේ මොහොතේ කඩලු 4ක් දවාගෙන. වසංක ගගන මේ තනතිරුවෙන් ලබාගත හැකි උපරිම ඵලණිය උලා ගනිමින් තමයි මේ මොහොතේදී ඉන්නේ. පන්දු අර 4ක් ලකුණු 12කට කඩලු 4ක් අද දවසේ ඩීඑස් සේනානායක කණ්ඩායමේ දැවීගේ කඩලු 4ෙම හිමිකරුවා ඔහි. ඒ වරත් ප්‍රබල එල්ලීමක්. ඉතාමත් හොඳ පන්දු යැවීමක් මේ මොහොතේදී අපි ගගනගෙන් දකිනවා. හොඳ පන්දු යැවීමක් වගේම ඉතාමත් විශ්වාසවන්තව ගගන පන්දු යැවීමක නිරත වෙනවා කියලා තමයි අසංක දකින්න පුළුවන්කම තියෙන්නේ. මොකද හිතන්නේ පන්දුව ගැන? පන්දු යැවීම නම් අගේ නමුත් එය නැවතත් නරඹන්නට කැමති නලින්ද සෑහෙන ආසන්න අවස්ථාවක් පසුපාදයේ ක්‍රීඩා කරන්නේ. ඉතින් ඇයි එය දැවියාමක් නොවෙන්නේ කියලා සෑහෙන සැකයක් තිබෙනවා මගේ හිතේ. පන්දු යවන්න තරම් ප්‍රබල ඉල්ලීමක් කරේ නැහැ කණ්ඩායමේ අනිකුත් සමාජිකින්ගෙන් ප්‍රබල ඉල්ලීමක් තිබුණා. හොඳ පන්දු සංකලනයක් තිබෙනවා. මේ වයසේ ක්‍රීඩකයෙක්ගෙන් අපි ඊයේ දවසේදීත් කතා කළා. සෙල්ලම් කරන ක්‍රිකට් එක ඉතාමත් වටින විදිහට සෙල්ලම් කරන්න ඕනේ. ඔබ කතා කරා ඊයේ දවසේදී අසංක ක්‍රිකට් ක්‍රීඩාවේදී මොලේ පාවිච්චි කරන විදිහ ගැන. ඒ දවසේ එදා වෙලාවේ හිතන්න ඕන ගේම් ප්ලෑන් එක කොයි විදිහටද අපි චේන්ජ් කරගන්න ඕන කියන එක ගැන. මම හිතනවා ගගන මේ ක්‍රමවේදී ඉතාමත් හොඳට අද දවසේදී අනුගමනය කරනවා කියලා. ඔබට රසාද්දයක් මතක් කළොත් ඊයේ කාසියවාසිය උරගා බලන මොහොතේ ගගනව දුටුවම ඔහු පන්දු යවන ආකාරය පුහුණු වෙන ආකාරය. ඉතින් තනතිරුව දකිද්දිම ගගනගේ නම ලියවී තිබුණ තනතිරුවේ මම ගගනට කිව්වා ඔබට අවස්ථාවක් තිබෙනවා අද හොඳ අවස්ථාවක් තිබෙනවා කියලා. හරියටම හරි ඔහු කඩලු 4ක් දවා ගත්තා. මේ උනන්දුව Tamanට ලැබෙන වාසියෙන් උපරිම ප්‍රයෝජනය ලබා ගැනීමේ උනන්දුව සහ ඔබේ තරඟ සැලසුම් ඒ මොහොතට අදාළ විදිහට වෙනස් කරගන්න එක ඉතාම වැදගත් ඔබ කිව්වත් වගේ. ඉතින් ගගන සාර්ථකයි. ඒ නිසාම ඒ වගේම එක පැත්තකින් දැන් දල ලකුණු වේගය 4.8ක්. එතකොට ඔවුන් වේගෙන් පන්දුවට පහර දෙමිනුත් හිටපු මොහොතක් විශේෂයෙන් සෙනුර සිල්වා පන්දු 18කදී ලකුණු 32ක් ලබා ගත්තා. ඉතින් එවැනි මොහොතක මේ ආකාරයෙන් නැවත Tamanගේ කණ්ඩායම ඉදිරියට රැගෙන ඒම ගගන කළ ඉතාමත් හොඳ දෙයක් වේග පන්දු යවන්නෙක් වශයෙන් විශේෂයෙන්. අනිවාර්යෙන්ම ගගන ඉතාමත් හොඳ පන්දු සංකලනයක් සහිතව තමයි මේ පන්දු යැවීම සිදු කරන්නේ. පන්දු වාරයේ Taman යොමු කරන සෑම පන්දුවකම විශේෂිත පන්දු සංකලනයක් ඔහුගෙන් අපි දකිනවා. බවුන්සර් පන්දු, කෙටි පන්දු, යෝග පන්දු, ඒ වගේම ඔබ සඳහන් කරා වගේම වැඩි වශයෙන් අපි දැක්ක ඉපිලීමක් සහිත පන්දු ඔහුගෙන්. ඒ වගේම මේ දැවිගේ කඩළු අතරේ අසංක අපි දුටුවා දුර්වල පහරවල් තෝරා ගැනීම තිබ්බා නිරත වශයෙන් මේ ඩීඑස් සේනානායක කණ්ඩායමේ පිටිකරුවන්ගේ. අපි ඊයේ කතා කරපු ක්‍රිකට් බුද්ධිය, ක්‍රිකට් සෙන්ස් එක වැදගත් වෙන්නේ මේ මොහොතට. අප ඊයේ තර්ස්ටන් විද්‍යාලයේ පන්දුවට පහර දෙද්දී දුටුවා පන්දුව ඉපිලීමේ ස්වභාවය. ඉතින් මේ ඉපිලීම දුටුවා නම් ඩීඑස් සේනානායක විද්‍යාලයේ පන්දු රකින්නන් සියලු දෙනාම තරගයේ හිටියා. ඉතින් ඔවුන් එය පැහැදිලි කරගත්තා නම් ඔවුන්ට තිබුණා අද කෙටි පන්දු වලට ටිකක් ආරක්ෂිත වෙන්න. මොකද පන්දුව ඉපිලීම වැඩි. නව පන්දුව ටිකක් වැඩිපුර ඉපිලෙනවා. ඉතින් අප දුටුවා පුල් පහරවල් එල්ල කරන්නට ගොස්, හුක් පහරවල් එල්ල කරන්නට ගොස් පිටිකරුවන් කීප දෙනෙක් දැවී යනවා. ඉතින් එය තමයි අපි කතා කර හිතන ක්‍රිකට් එක නැතිවීමේ ඵල විපාකය. අනිවාර්යෙන් මේ වගේම තමයි ඊයේ දවසේදී තර්ස්ටන් කණ්ඩායමේ දැවීගේ කඩළු සම්බන්ධයෙන් අවධානය යොමු කරද්දී තර්ස්ටන් කණ්ඩායමේ දැවීගේ කඩළු දඟ පන්දු යවන්නන් අතින් තමයි දවා ගන්නට හැකියාවක් ලැබුණේ. සියල්ලම වගේ
DS සේනානායක පන්දු යවන්නන්ට. නමුත් ගගන වේග පන්දු යවන්නෙක් විදිහට දැනට දැවීගේ සියලු කඩුළු සංඛ්‍යාවම දබාගෙන තිබෙනවා. මේ නිමාව දකින්නේ 10 වන පන්දුවාරයේ පන්දුවත් සමගින් හොඳ ඉපිලිමක් සහිතව අවසන් පන්දුවත් යොමු කරා ගගන. ඒත් සමගින් ලකුණු 47යි කඩුළු 4යි DS සේනානායක ප්‍රථමයෙන්ම. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. ලකුණු 47යි කඩුළු 4යි කඩුලේ රැඳී සිටිනවා නායක මනුර සමගින් හිමන්ත. දුවිඳු කැඳවා තිබෙනවා තමන්ගේ සිව්වන පන්දුවාරය යොමු කරන්නට. තරමක් ලකුණු ලබා දුන් පන්දු යවන්නෙක් අද දවසේදී. නමුත් ඔහු අවසන් පන්දුවාර කිහිපයේදී තමත් හොඳින් පන්දු යවීම සිදු කළා. මේ ලකුණු ගලා යාම සෙනුරගේ ලකුණු ලබා ගැනීමත් සමගින් තමයි අපට දැක ගන්නට හැකියාව තිබෙන්නේ. සෙනුර සම්බන්ධව අනිවාර්යයෙන්ම අසංක ඔබට කියන්නට දෙයක් ඇති. ඔව් ඔහුගේ ප්‍රතිකරණය වමත් ප්‍රතිකරුවෙක් හැටියට විශේෂයෙන්ම ඔබට පහරවල් එල්ල කරද්දී ඔබට විශාල පහරවල් තිබෙනකොට ඔබ රැවටීමට ලක් වෙන්නත් පුළුවන්. ඔබට හිතෙන්නට පුළුවන් වේගෙන් පන්දුවට පහර දිය යුතුයි කියලා. නමුත් සෙනුරගේ විශේෂත්වය ඔහු කල් මැනීමට වැඩි තැනක් දීලා එතරම් ශරීරය යොදා ගන්න නැතුව පිටතට තමයි අවස්ථාව ලබා දුන්නේ හොඳින් කල් මැනින්න. ඉතින් ඔහු හිටියා නම් ටිකක් උද්වේග කර තරඟයක් නරඹන්න තිබුණා. නැවතත් ඉක්මන් ලකුණක් 48 වැනි ලකුණ. ඔබ සඳහන් කළා වගේම සෙනුර තමන්ගේ කණ්ඩායමට ලබා දුන් ඒ ආරම්භය ප්‍රථම පන්දුවාරයේ පටන් ලබා දුන්නු ඒ ආරම්භය ප්‍රේක්ෂකාගාරයේ පවා ඉතාමත් විමතියට පත් කළා වගේම ඉතාමත් කුල්මත් කරා කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. මොකද ඉතාමත් ප්‍රවේගකාරී පිටිහරඹයක ඔහු නිරත වුණා. ඒ වගේම ඔබ සඳහන් කළා ඔහුගේ පහරවල් වල තිබෙන අපූර්වත්වය. ටයිමින් කියන දේ කල් මැනීම එය සාමාන්‍යයෙන් මේ වෙනකොට අමතක ගිය දෙයක් ක්‍රිකට් ක්‍රීඩාවට. මොකද පිටිවල තිබෙන තාක්ෂණික දියුණුව නිසා. නැවතත් ඉහළින් පන්දුව ඇදී යන්නේ උඩ පන්දුවකට ද අවස්ථාව නැහැ. කඩුළු රකින්නාට පිටුපසින් පතිත වෙනවා. එක් ලකුණක්. ගගන පන්දුව රැගෙන නැවත වතාවක් බාර කරනවා. මේ අතර වාරයේදී එක් ලකුණක් කරා අන්තයන් මාරු කරගන්න. ඔබ දකින්නේ පෙර පන්දුවේ පුනරූපණය. ඊතරම් හොඳ පහරක් නෙවෙයි. පිටිකරුවා එල්ල කළ යුතු නොවන මට්ටමේ පහරක් ඒ අවස්ථාවේදී ඔහු අවධානය යොමු කළ යුතුයි. අසංක උන්ගේ කණ්ඩායමේ දැවී ගිය පෙර කඩුළු වලත් මේ ආකාරයේ දුර්වල පහරවල් තෝරා ගැනීම නිසාවෙන් තමයි කඩුළු දැවී යන්නට සිදු වුණේ. නැවතත් ඉපිලීම. ඉතින් මේ ඉපිලීම දකිද්දී මා දන්නේ නැහැ ඇයි ඔබ පුල් පහරවල් එල්ල කරන්නේ, හුක් පහරවල් එල්ල කරන්නේ. මේ බලන්න සෙනුර සිල්වා ක්‍රීඩා කළ ඉනිම බලන කල්මැනීම ටයිමිං ඉතාම ඉහළයි. කිසිදු කලබලයකින් තොරව මේ බලන්න මේ පහර අනර්ගයි. ඉතින් ඒ ටයිමිං කියන දේ ඉතාමත් වැදගත් ක්‍රිකට් ක්‍රීඩාවේදී මේ වෙනකොට පිතිකරුවන් පන්දුවට පහර දෙන පිති සෑහෙන්නට වෙනස් වෙලා තිබෙනවා තාක්ෂණික වශයෙන්. ඉතින් බොහෝ දෙනා පෙළඹිලා තිබෙනවා ඇඟේ හයියට පහරවල් එල්ල කරන්න. නමුත් එහෙම ක්‍රීඩකයනුත් සිටිය යුතුයි. නමුත් ටයිමිං කියන સિદ્ધාන්තය ලෝක ක්‍රිකට් වල කවදාවත් අවසන් වෙන්නේ නැහැ. වසංග ඔබ සඳහන් කළා වගේ මේ සෙනුරගේ කෙටි ඉනිම බලද්දී ඔබට පේනවා බලන්න ඕන කෙනෙක්ට ඔහු ඒ පහරවල් කොයිතරම් අලංකාර අන්දමින් ක්‍රීඩා කරනවද කියලා. මේ තාක්ෂණය, මේ ටයිමින්, මේ හැම දෙයක්ම එකට එකතු වුණු ඉනිමක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. වැඩි දැඟලිල්ලක් නැහැ ඔහුගේ. නමුත් මේ අවාසනාවන්ත දෙවියාමක්. ඒ වාර අලංකාර පහරක්, ස්ක්වයර් කට් පහරක් කෙලින්ම හතරේ සීමාවට ලකුණු 4ක් හිමන්තගේ පිටෙන්. හිමන්තගේ ඒ පහරත් සමගින් 11 වන පන්දුවාරයේ නිමාව දකිනවා. ලකුණු 53යි සීමාව 50යි සීමාව පසු කරමින් දැන්ඩිය සේනානායක කණ්ඩායම කඩුළු 4යි. Did you submit the report? Not yet. When is the big match?
12 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නට නැවතත් සූදානම් ගගන රූපවාහිනිය අන්තයේ සිට තමන්ගේ 5 වන පන්දුවාරය යොමු කිරීමෙන් අනතුරුව දැන් ඔහු 6 වන පන්දුවාරය යොමු කරන්නට සූදානම් සිටින්නේ. පන්දුවාර පහකදී ලකුණු 19යි කඩලු 2යි. 13යි කඩලු 2යි. ඔව් පස්වැනි කඩුල්ලටත් ඔහුට අවස්ථාව තිබුණා. හොඳ අවස්ථාවක් ලැබුණා කඩුල්ල මුවා කිරීමේ වරදට හිමන්ත කේෂාන්ව හසු කර ගැනීමට. නමුත් විනිසුරු හරස් වුණා. තීරණය ලබා දුන්නේ ඔහුට වාසි සහගත අයුරින් නොවේ. හොඳ පන්දුවක් යලි තිල්ලීමක් කරනවා. නමුත් ඒවර පන්දුව පායිනට එපිටින් ගමන් කරනවා විය යුතුයි. අසංක අපි කතා කරා ගගනගේ පන්දුවේ මේ පන්දු සංකලනය පිළිබඳව. පිතිකරුවා අනිවාර්යෙන්ම බලාපොරොත්තු වුණා විය යුතුයි ඉපිලීමක් සහිතව පැමිණෙන වේගවත් පන්දුවක්. නමුත් ඉතාමත් හොඳ වේගය අඩාල කරමින් යවූ පන්දුවක්. ඒක යෝග පන්දුවක් විදිහට පිතිකරුවා වෙතට ආවේ. හොඳින් බැලුවොත් පන්දුවේ යම් කිසි දෝලනයක් පිතිකරු තුලට සුළු දෝලනයක් මේ තිබෙන වලා තට්ටුව නිසා වෙන්නට පුළුවන්. මේ අහස බැලුවොත් ඊටාම තද වලා තට්ටුවක් තිබෙනවා. ඉතින් එය වේග පන්දු යවන්නෙකුට වාසියක් සපයනවා පන්දුවේ දෝලනය වැඩි කර ගැනීමට. මේ තිබෙන තෙත් සහිත කාලගුණ තත්ත්වය යටතේ එවර ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. අපි කතා කළා අසංක මේ ක්‍රිකට් ක්‍රීඩාවේදී පාසල් ක්‍රිකට් ක්‍රීඩාව තුළ නිරන්තරයෙන් අපිට දකින්නට ලැබෙන සංස්කෘතිය පිළිබඳව. අපි පෙර තරඟවලදීත් කතා කළා බොහෝමයක් පාසල් වේගපන්දු යවන ක්‍රීඩකින්ගෙන් ඉන්න සංස්කෘතියකට හැඩගැහෙද්දී තර්ස්ටන් විද්‍යාලය වගේ කණ්ඩායම් නිරන්තරයෙන්ම දඟපන්දු යවන්නන් පිළිබඳව තමයි වැඩි විශ්වාසයක් තියන්නේ. මේ කාසියේ වාසියේදීත් තර්ස්ටන් නායකයා සඳහන් කළේ දඟපන්දු යවන්නන් තමයි වැඩි වශයෙන් මේ කණ්ඩායමට එකතු කළා කියලා. නමුත් අද දවසේදී අපිට දැක ගන්නට පුළුවන් කමක් තිබෙනවා. කලකට පසු තර්ස්ටන් වේග පන්දු යවන්නේ ඊටමත් හොඳ පන්දු යැවීමක නිරත වෙන ආකාරය. ඔව් ඊටාම කාලෙකින් ඔහුට ලැබෙන අවස්ථාවක් මේ. දැන් අප දන්නා පරිදි තර්ස්ටන් විද්‍යාලයේ තනතිරුව අපි දැක තිබෙනවා අවසර ගණනාවක් පුරා. මන්දගාමී තනතිරුවක් දඟපන්දු යවන්නන්ට තමයි වඩා සුදුසු. නමුත් මෙවැනි කාලගුණ තත්ත්වයක් යටතේ සහ අප තනතිරුව බලද්දී තනකොළ ටිකක් ඉතිරි වෙලා තිබෙනවා. සජීව තනකොළ, කොළ පැහැති තනකොළ. ඉතින් යම්කිසි අර අපි කතා කරන ස්කිඩි ස්වභාවයක්, ලිස්සා යන ස්වභාවයක් තිබෙනවා පන්දුවේ. ඉතින් ඉපිලීමකුත් ලබා ගන්නට පුළුවන් වෙලා තිබෙනවා මේ තෙත් සහිත ස්වභාවය නිසා. කලකට පස්සේ ලැබුණ අවස්ථාවක් ගගනට එයින් උපරිම ප්‍රයෝජනෙ මෙතෙක් ලබාගෙන තිබෙනවා. තවත් එක් කඩුල්ලක් ලබා ගත්තොත් ඔහුගේ පස්වෙනි කඩුල්ලත් සම්පූර්ණ වෙනවා. එවර පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. නමුත් හතරේ සීමාව අසලදී පන්දුව සුරැකීව රැකගෙන කඩුළු රකින්න ආවිත බාර කරද්දී ලකුණු දෙකක් සම්පූර්ණ කරන්නට නායක මනුරට හැකියාවක් ලැබෙනවා. 55 වන ලකුණ සේනානායක කණ්ඩායමට එකතු වන. ඒ වගේම අපිට පෙනෙන්නට තිබෙනවා තර්ස්ටන් විද්‍යාලයේ පන්දු යැවීම පිළිබඳව අවධානය යොමු කරද්දී ගගන සමගින් දුවින්දු සහ විහස් තෙවුමික අනිත් අන්තයන් වලින් පන්දු යැවීම සිදු කළා. ඒ පන්දු යවන්නන් දෙදෙනාම පහර කෑමකට ලක් වුණා. විශේෂයෙන්ම සෙනුර සිල්වාගේ පිටිහන බෑත් සමගින්. නමුත් ගගන ලකුණු ලබා දීම අතිනුත් බොහොම අඩුවෙන් තමයි ලකුණු ලබා දීලා තියෙන්නේ. එවරත් ඔබට පෙනෙන්නට ඇති සුළු දෝලනයක් තිබෙනවා ගුවනේ. ඉතින් මේ දෝලනය හරි හැටි කළමනාකරණය කරගත්තොත් එය තමයි වේගපන්දු යවන්නෙකුට ඔහුගේ විශාලතම අවිය වෙන්නේ. ඔබට පාලනය කළ හැකි දෝලනයක් තිබෙනවා නම් පිතිකරුට ඉතාම අපහසුයි ඔබට එරෙහිව පන්දුවට පහර දෙන්න. මේ බලන්න පුහුණුකරුවන් මේ තර්ස්ටන් විද්‍යාලයේ පුහුණුකරු ඔහු නෝට්ස් දාගන්නවා. Tamanට අවශ්‍ය දේවල් මේ තරඟයෙන් ඔහු දකින දේවල් ඔහු සටහන් කරගන්නවා ඇති. විවේක කාලයකදී Tamanගේ ක්‍රීඩකයන්ට කියන්න. දඟපන්දු යවන්නන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා තර්ස්ටන් විද්‍යාලයේ. තවමත් ඔවුන් අප දුටුවේ නැහැ. සියලු දෙනාම දුටුවේ නැහැ. මේ ගගනගේ පන්දු යැවීම පිළිබඳව බලද්දී මට මතක් වෙනවා ගෙවි ගිය තර්ස්ටන් 25 වෙනි අවසන් මහ තරඟයේ. ඒ තරඟයේදී නිපුණ ප්‍රේමරත්නගේ පන්දු යැවීමත් මේ හා සමානිතමත් හොඳ පන්දු යැවීමක්. ඒ ගැන අපි පසුවට කතා කරමු. මේ අතර වාරයේ 12 වන පන්දු වාරයේ නිමාව දකිනවා. ලකුණු 57යි කඩලු 4යි. Superbly worked. That is classic France. Scotland continue.
some nuclear attack in front of it. The sheer magic of Wales has brought the whole of the stadium to its feet. What a finish! Did you submit the report? Not yet. When is the big match? Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. ලකුණු 57යි කඩුළු 4ක් දැවි ඩී.එස්. සේනානායක ඉනිම ගවිරු තමයි පිතිකරණය ආරම්භ කළේ සෙනුර සිල්වා සමගින් සෙනුර මතක හිටින ඉනිමක් ක්‍රීඩා කළා. තවත් අවස්ථාවක් තිබුණා නම් මේ ඉනිම තවත් රසවත් වන්නට තිබුණා. වරුණ්ෂන් සහ මලිත තරම් සාර්ථක වුණේ නැහැ. නායක මනුර සමගින් හිමන්ත මෙවර පන්දුවට පහර දෙන්නේ. පන්දු යැවීමෙන් ගගන කැපී පෙනෙන දස්කම් දක්වමින් සිටිනවා. ලකුණු 17කට කඩුළු 4ක් මෙතෙක් දවාගෙන තිබෙනවා. මේ ඔබ දකින්නේ ඩී.එස්. සේනානායක කණ්ඩායමේ කඩුළු දැවි ගිය ආකාරය ඉපිලිමක් සහිතව ඇදි එන පන්දු වලට නිවැරදි පහරවල් තෝරා ගැනීමකින් තොරව අප දුටුවා පිතිකරුවන් දැවි යන ආකාරය. සියලුම කඩුළු වල හිමිකරුවා බවට පත් වුණේ ගගන. උඩ පන්දු වලින්මයි මේ සියලුම කඩුළු දැවි ගියේ. ඉතමත් හොඳින් පන්දු යැවීම සිදු කරා. මේ තනතිරුවේ තිබෙන තද ස්වභාවය හොඳින් වටහා ගනිමින් ගගන පන්දු යැවීම සිදු කරා. දැන් විහස්තෙවුමික නැවතත් කැඳවා තිබෙනවා. බෞද්ධාලෝක මාවත අන්තයෙන් තමන්ගේ තෙවන පන්දුවාරය යොමු කරන්නට. විහස්තෙවුමික සාමාන්‍යයෙන් දෙවැනි ඉනිමේදී හොඳින් පන්දු යවන පන්දු යවන්නෙක් පිතිකරුවෙක් වශයෙන් උත් දස්කම් පෙන්වමින් ඉන්නවා මේ මොහොතේ. හොඳ ඉලක්කයක සිටිනවා. ඉතින් දඟ කැවීමක් අප තරම් දුටුවේ නැහැ තවමත්. නමුත් ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පන්දු යවන්නන්ගෙන් අප දුටුවා නව පන්දුවෙනුත් පන්දුව දඟ කවන ආකාරය. දුවිදු නිශාන් වෙනුවටයි ඒ අන්තයෙන් පන්දු යැවීම සඳහා විහස්තෙවුමිකව කැඳවා තිබෙන්නේ. ඔහු තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් අත්දැකීම් බහුල වසර ගණනාවක් පුරාවට ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක්. පන්දු යැවීමේදී සමගින් පිතිකරණයේදීත් ඔහු තුන් නිරියව්වෙන්ම තර්ස්ටන් කණ්ඩායමට තමන්ගේ උපරිමය ලබා දෙන ක්‍රීඩකයෙක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම විහස්තෙවුමිකගේ අත පන්දුව යවද්දී එන විදිය බලන්න නලින්ද. ටිකක් රවුන්ඩ් ආම් ස්වභාවයක් තියෙන්නේ. ඔර්ලෝසෙන් කිව්වොත් 1-2 අතර තමයි පන්දු එන්නේ ගොඩක් වෙලාවට. ඉතින් ඔහු පන්දු එතරම් දඟ කවන්න උත්සාහ කරන්නේ නැහැ මේ මොහොතේ. ඔබ සඳහන් කළා වගේම රවුන්ඩ් ආම් ආකාරයෙන් පන්දු යැවීම සිදු කරනවා. විහස්තෙවුමිකේ අතරවාරයේදී තමත් හොඳින් පන්දුව ස්ථානගත කිරීමක් සිදු කරා. 4 සීමාව අසලදී නියත 4 පහරක් වළක්වා ගන්නට හැකියාවක් ලැබුණා මේ මොහොතේදී තර්ස්ටන් පන්දු රකින්නාට. යතරවාරයේදී තමත් හොඳින් කඩුළු අතර දිව යමින් ලකුණු 3ක් එකතු කරගන්නට හැකියාවක් ලැබුණා ඩී.එස්. සේනානායක කණ්ඩායමේ පිතිකරුවන්ට. ඒ සමගින් නිමාව දකිනවා 13 වන පන්දුවාරය ලකුණු 60යි කඩුළු 4යි.
මනුර සමගින් හිමන්ත කඩුල්ලේ රැඳී සිටිනවා. හිමන්ත පන්දු 19කදී කඩුල්ල 12යි. ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා. මොකක්ද මේ කරන්නේ ඔහු? අවදානම් කටයුත්තක්. නමුත් මෙවැනි දේත් ඔබ නොදකින මට්ටමක තිබෙනවා රූපවාහිනී සංස්ථාවේ. අපිට පෙනෙන කුළුණ තමයි මේ තිබෙන්නේ. ඉතින් මෙවැනි රාජකාරීත් ඔබ දකින්න රූපවලට පිටුපසින් පසුපසින් තිබෙනවා. ඒ ගැනත් මතක් කළ යුතුයි. මේ මා හිතන්නේ ශ්‍රී ලංකා කොඩියත් දජයත් පෙනෙනවා. නිදහස් දිනේට හෙට දිනේදී එළඹෙන්නට නියමිත මේ සැරසීම් කටයුතු සිදු කරනවා විය යුතුයි අසංක වුන්. දැන් සූදානම් පන්දු යැවීම සිදු කරන්නට Tamanගේ 7 වන පන්දුවාරයේ ගගන රූපවාහිනී අන්තයෙන් රත් හොඳ පන්දුවක් අසංක අපට පෙනෙන්නට තිබෙනවා. තර්ස්ටන් කණ්ඩායමේ පන්දු යැවීම ආරම්භ කළ මොහොතේ පටන් ගගන එක් අන්තයකින් තවමත් පන්දු යැවීම සිදු කරනවා. මෙය අප පෙර තරඟවලදී බොහෝමයක් අවස්ථාවල නොදුටු දෙයක්. බොහෝමයක් අවස්ථාවලදී අපි දුටුවේ වේග පන්දු යවන්නන් පන්දුවාර 3ක් 4ක් වගේ කෙටි පන්දු යැවීමේ වාර සංඛ්‍යාවකින් පන්දු යැවීම අවසන් කරලා දඟ පන්දු යවන්නන් නායකයා කැඳවනවා පන්දු යවන්නට. නමුත් කලකට පසු ගගනගේ මේ සාර්ථකත්වයත් එක්ක තර්ස්ටන් නායකයා තීරණය කර තිබෙනවා දිගින් දිගටම ඔහුට පන්දුවාර ලබා දෙන්නට. ඔහු උත්සාහ කරනවා විය යුතුයි ගගනට ඔහුගේ මේ පන්දුවාර තුලදීම කඩුළු පහේ අවස්ථාව ලබා දෙන්නට. එහි අගය කිරීම ලැබිය යුත්තේ නායක ශානික්‍ය දේශප්‍රියට. ඔහුගේ පන්දු යවන්න හොඳින්ම පන්දු යවන මොහොතේ ඔහුට වැඩි පන්දුවාර ප්‍රමාණයක් ලබා දීමට උත්සාහ කරන්නේ. නමුත් මේ වෙනකොට යම් කිසි විඩාවකුත් ඇති. ඔබට පේනවා ඇති ඉලක්කය තරමක් එහා මෙහා වෙන ස්වභාවයක්. නමුත් ගගනගේ මේ සැසිය මේ ස්පෙල් එක ඉතාම අගය කළ යුතුයි. නායකයාගේ පිටිය සැකසීම සහ ඔහුව එක දිගට පන්දු යැවීම තුලින්. ශානික් දේශප්‍රියගේ පන්දු පිටිය සැකසීම පිළිබඳව කතා කරද්දී ඒක ඉතාමත් විශේෂිත මට්ටමක පැවතුණා කියලා අපි දැක්කා. ගෙවි ගිය ශාන්ත පීතර තරඟයේදීත් ඉතාමත් හොඳින් පන්දු පිටිය සකසමින් පිටිකරුවාට අභියෝගයක් එල්ල කරමින් කඩුල්ල දවා ගන්නට උත්සාහ කරන ආක්‍රමණශීලී නායකයෙක් විදිහට අපිට ඔහු හඳුන්වන්නට පුළුවන්කමක් තිබෙනවා. ඒවර හොඳ පන්දුවක්. මේ ඉලක්කයේ තවදුරටත් ආක්‍රමණයේ දීම තමයි සුදුසුම දේ. මොකද ඔබේ ජවය කෙමෙන් මැකී යන මොහොතේ පන්දුවාර 6ක් එක දිගට යවා 7 වෙනි පන්දුවාරයේ තමයි මේ යවමින් ඉන්නේ. ඉතින් ජවය අඩු වෙද්දී ඔබ ඉලක්කය වෙනස් කරගත යුතු නැහැ. වැඩි දේවල් කරන්නට අවශ්‍ය නැහැ. ඉලක්කයම රැඳෙන්න. සමහර විට කඩුල්ලකින් අවසන් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් අපි දොටුවා ගෙවි ගිය දැවි ගිය කඩුළු වලදී බොහෝමයක් අවස්ථාවල පන්දු යවන්නාගේ හොඳ පන්දු මෙන්ම පිටිකරුවන්ගේ ඉවසීම නොමැතිකම නිසාවෙන් කඩුල්ල දැවි ගිය අවස්ථාවන්. ඒ නිසාවෙන් ඔබ සඳහන් කළ දේ නිවැරදි අසංක. පන්දු යවන්නා නිවැරදි තැන්හි පන්දු යවුවොත් පිටිකරුවා වැරදි පහරවල් තෝරා ගැනීම තුලින් දවා ගන්නට හැකියාවක් ලැබේවි. ඔබ දුටු ඒ ආකාරයේ ආසන්න අවස්ථාවක්. තවමත් ගගනිතාමත් හොඳින් පන්දු යැවීම සිදු කරනවා අසංක. ඒ වගේම ඔහු තමන්ගේ ඉලක්කයේ රැඳෙනවා වගේම වේග පන්දු යැවීම තරම් පහසු දෙයක් නොවේ. ඉතින් එක දිගට පන්දුවාර 7ක් 8ක් යවනවා කියලා කියන්නේ ඔහුගේ අනාගතයට ඉතාම හොඳයි. අපි සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාව ඇතුලේ දකින්නේ නැහැ එක දිගට වේග පන්දු යවන්න අවස්ථාව තිබෙනවා. ඉතින් ඒ නිසාම වෙන්නට පුළුවන් ජාත්‍යන්තර මට්ටමේදී ආබාධ වලට ලක් වෙන්නේ අපේ වේග පන්දු යවන්නු. නැවතත් පිත්තේ අග කෙළවරේ වැඩි පන්දුව 4 සීමාව වෙත ඇදී යනවා. ලකුණු 4ක් වාසනාවන්ත ලකුණු 4ක් එවර හිමන්ත කේෂාන්ට. ඉතාමත් ආසන්න අවස්ථාවක් මේ මොහොතේදී මේ ඩී.එස්. සේනානායක කණ්ඩායම Tamanගේ ඉනිමේ වාර්තා කරගනු ලැබූ 7 වන 4 පහර. ඔබ දකින්නේ පෙර පන්දුවේ පුනරූපණය. පිටේ පිටත අග්‍රයේ දැවටෙන පන්දු රකින්නන් දෙදෙනා අතරින් 4 සීමාව කරා ඇදී යනවා. තරමක් ඈතින් තමයි අසංකේය අවස්ථාවේදී පන්දුව පතිත වන්නේ. ආසන්න අවස්ථාවක් වුණත් තවමත් ඉතාමත් හොඳින් පන්දු යැවීම සිදු කරනවා. පෙරදී අපි සඳහන් කළා වගේ මේ වගේම පිත්ත යොමු නොකළ යුතු පන්දු වලටත් මේ පිටිකරුවන් නැතම් අවස්ථාවලදී පිත්ත යොමන්නට උත්සාහ කරන ආකාරය අප දුටුවා. ඒ වගේම පෙර දර්ශනෙන් අපි දුටුවා අසංකමී ඉහළ අහසේ පෙනෙන්නට තිබෙන වර්ෂා බරිත වලාකුළු තත්වය ඇතැම් විට තරඟයට බාධාවක් වේවි.
ඔව් ඊයේ දිනේ ආරම්භ කරන්නට සිදුවුණේම වර්ෂාවෙන් ඒ වගේම දෙවැනි සැසියත් වර්ෂාවට සේදී ගියා. අපි තේපානයට මදක් කලින් තමයි තරඟය ආරම්භුවේ. මේ පේනවා ඇති ඔබට අද දිනේ තුල අහසේ තත්වය. නමුත් ගගන ඊටම කැමැති ඇති වලාකුළු තිබෙනවට අහසේ මේ තෙත් සහිත වාතාශ්‍රයත් එක්ක වායුගෝලීය තෙතත් එක්ක නමත් ගගන නිසා අනිවාර්යෙන්ම සංක ඔබ කිව්වා වගේම ඕන උත්සාහ දරනවා මේ තිබෙන කාලගුණික තත්වය තමන්ගේ හුරුපුරුදු තනතිල්ල මත තමන්ට හුරුපුරුදු ක්‍රීඩාංගණය තුල උපරිම ඵල නෙලා ගන්නට දැන් නැවත වතාවක් විහස් තෙවුමික සූදානම් බෞද්ධාලෝක මාවත අන්තයෙන් තමන්ගේ සිව්වන පන්දුවාරය යොමු කරන්නට පිට ඉන්න දෙසින් පන්දු රකින්නම් තිදෙනෙක් සමගින් ඔහු පන්දු යවීම සිදු කරනවා. ඔව් තවමත් රවුන්ඩ් ආම් ක්‍රමයට පන්දු යවන්නේ. ඔහු කඩුල්ල තුලටම පන්දු යවන්නේ. මා හිතන්නේ ඔහු කඩුල්ල මුවා කිරීමේ වරදක් වෙනුවෙන් තමයි උත්සාහ කරන්නේ. ඒ වර දඟ කැවීම උඩ පන්දුව පළමු ස්ලිප් ක්‍රීඩකයාට දැවි යනවා. ප්‍රථම කඩුල්ල විහස් තෙවුමුගේ පන්දු යවීම යටතේ පස්වැනි කඩුල්ල දැවි යනවා ඩී.එස්. සේනානායක ඉනිමේ. මනුර පීරිස් ඩී.එස්. සේනානායක කණ්ඩායමේ නායකයා ඔහුට තිබුණා අසංක මේ මොහොතේදී තවත් වේලාවක් ඉවසන්නට අනවශ්‍ය පහරක් පෙර කියූ පරිද්දෙන් අපි මේ දුටුවේ. බොහොම කනස්සල්ලෙන් යුතුවයි මේ මොහොතේදී කඩුල්ලෙන් ඉවතට ඇදී යන්නේ. මේ දකින්නේ මේ පන්දුවේ පුනරූපණය. පිතිකරුවාව අපි කියනවා සෙට් කරා ඒ විකට් එකට. රවුන්ඩාන් ආකාරයෙන් පන්දුව යොමු කරමින් විහස් තෙවුමික පිතිකරුවාව සූදානම් කරා ඒ කඩුල්ල ලබා ගන්නට. අවසානයේදී මනුරට සිදු වුණා පන්දු 16කදී ලකුණු 6ක් ලබා සිටියේදී විහස්ගේ පන්දුවකට උෂාන් අතට උඩ පන්දුවක් ලබා දෙමින් පිටියෙන් ඉවත් වන්නට ලකුණු 66යි කඩුළු 5යි ඩී.එස්. සේනානායක ඉන්නවා. හයවන කඩුල්ලට දැන් සූදානම් නව සබඳතාවයක් ගොඩනගන්නට හිමන්ත සමගින් දේශාන්. ගෙවී ගිය කඩුල්ල සම්බන්ධයෙන් අසංක ඔබට මොකද හිතෙන්නේ? ඊටමත් හොඳින් විහස් තෙවුමිකේ අවස්ථාවේදී පිතිකරුවාව ඒ වෙනුවෙන් සූදානම් කළා. ඔව් ඒ දැවියාමට පෙර අපි කතා කළා ඔහුගේ පන්දු යැවීම ගැන. දේශාන් හෙට්ටිගේ නවක පිතිකරු තරග 5යි සාමාන්‍ය ලකුණු 13යි. නමුත් ඊට වඩා ලකුණු වාර්තා කිරීමට හැකි නම් ඩී.එස්. සේනානායක ඉනිම ගොඩ නැගීමට ඔහුගේ දායකත්වය තවත් ලැබිය යුතුයි. ලැබෙනවා ඇති. ඉතින් විහස් තෙවුමකගේ පන්දු යැවීම ගැන අප කතා කරමින් හිටියා. කඩුල්ල දැවී ගිය පන්දුවට කලින් ඔහු කඩුල්ල මුවා කිරීමේ වරදකට හසු කරගන්නට උත්සාහ කරන ආකාරයෙන් තමයි පන්දු යැවුවේ. තරමක් රවුන්ඩ් ආම් ආකාරයෙන් රවුන්ඩ් ද විකට අන්තයෙන්. ඒ වගේම කඩුල්ල තුලටම. නමුත් එක් පන්දුවක් දඟ කැවුණු සැනින් පිතිකරු හසු වුණා ඒ උගුලට. එය තමයි දඟ පන්දු යවන්නෙකුගේ විශේෂ දස්කම. ඔහු පිතිකරුව අපි කියනවා සෙටප් කරන්න ඕන, සකස් කරන්න ඕන. එවර අප දුටුවා තනතිරුවේ තිබෙන දඟ කැවීම අසංක අර අප දැන් පන්දුවාර කිහිපයකට ප්‍රථම සඳහන් කළා මේ විහස් තෙවුමිකගේ පන්දු යැවීමේ තවමත් තරම් දඟ කැවීමක් දක්නට නැහැ කියලා. නමුත් අපට දැන් පෙනෙන්නට තිබෙනවා ඔහු පිතිකරුවාගෙන් පිතිකරුවාට වෙනස් වුණු පන්දු සංකලනයකින් යුතුවයි පන්දු යැවීම සිදු කරන්නේ. මේ විශේෂිත කාරණාවක් මේ ඔබ දකින්නේ දැවිගේ කඩුල්ලේ පුනරූපණය. ඔව් බලන්න දඟ කැවීමක් තිබුණා ඒ පන්දුවේ. නමුත් පිතිකරු ක්‍රීඩා කළේ දඟ නොකැවෙන පන්දුවකට. ඉතින් උඩ පන්දුව පහසුවෙන්ම රැකගත්තා. එවර ඒ වගේම දඟ පන්දු යවන්නන් ක්‍රීඩා කරද්දී නලින්ද වඩා වැදගත් ඔවුන්ට අත්දැකීම් ලබා දෙන එක. එක දිගට සාමාන්‍යයෙන් දඟ පන්දු යවන්නෙකුගේ හොඳම කාලය එන්නේ අවුරුදු 27, 28, 29 කාලෙදී. අවුරුදු 20න් ජාතික කණ්ඩායමට ගියත් ඔහුගේ හොඳම කාලය ඒවර ස්විප් පහර අලංකාර පහරක්. නමුත් පන්දු රකින්නෙකු සිටිනවා ඩීප් ස්ක්වයර්ලෙහි. ඉතින් දඟ පන්දු යවන්නන් වයසින් වැඩෙද්දි තමයි ඔවුන්ට තේරෙන්නේ ඔවුන් මොනවද කළ යුත්තේ. කොයි විදියටද පිතිකරුව Tamanගේ උගුලට හසු කරගත යුත්තේ කියන දේ. ඔබ හොඳින් අධ්‍යයනය කළොත් ලෝකේ ඕනෑම දඟපන්දු යවන්නේ හොඳම කාලය ගත කරන්නේ අවුරුදු 27, 28, 29, 30 වගේ කාලේ, සමහර විට 30න් එහා පැත්තේ. ඔබ සඳහන් කළ දේ නිවැරදි. වගේම තමයි මේ වයස් සීමාව වෙනකන් මේ ක්‍රීඩකීන්ව කලමනාකරණය කර ගැනීමත් අතිශයින්ම වැදගත් වෙනවා සංක. ඒ අතරවාරයේදී අප මේ දකින්නේ තවත් පන්දුවාරයක නිමාව ලකුණු 67යි කඩලු 5යි.
Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. Such a pleasure day here in Thurstan College Cricket Ground. So the return of Gagana, who's been the key wicket taker for the Thurstanites. Dialog 67 for 5. They need to put a partnership now for the 6th wicket. Half of the side gone under 100 mark. So still trailing more than 100 so far at the moment. They trail by 130 runs currently. So they need, as you said, they need a partnership here. They need to make sure that they get closer to that target. I've been very impressed with this young man Gagana. 4 for 23 on a wicket that is assisting the spinners. So that's the key factor that comes into play. Also, he was helped by some poor shot selection from the Senanayake batsman. But apart from that, I thought he's dished out his talent very well. 2-3 occasions he used the bouncer to remove the batters. That is strength, I think. Hit the deck really hard to struggle the batters. Deshan on strike. Taking a quick single at the moment. So running with the shot, something you always have an advantage when you do that. 68 for 5. If you're just joining us from which you're part of Sri Lanka, you're in. It's a very good morning still. Not the bright and sunny days for cricket, but good enough to keep the Thurstan Dialog match underway on day 2. Earlier in the day, Thurstan was bowled out for 197 after being 145 for 6. And in reply, Dialog getting off to a fiery start has now crawled their way to 68 for 5. Himantha should carry on till the at least 150 mark. He's on 17 so far of 26 deliveries. Going with a very good run rate. Current rate of 4.34. So they open the batting with such a clear intention with going after the bowlers early on of the innings. Gagana searching for that wicket. It's just 1 wicket away from a brilliant 5-wicket haul. Yeah, he's looking for a 5-fer. More than the 5-fer. What on a Thurstan perspective right now is what Thurstan might be looking at to get the maximum number of wickets going into lunch. On the other hand, if you're a Senanakian, what you need to be doing is make sure that you don't lose any more going into lunch. Last ball coming up of the 16th over. That's pulled away, and it's pulled away through the mid-wicket area for a boundary. That's a wonderful pick-up shot. That's the strength Gagana had. It's a bouncer, but this time is a brilliant reply from Himantha to collect the boundary. Well, it is a rank bad ball. It's the end of the over. We'll talk about that when we come back. It's 72 for 5.
Did you submit the report? Not yet. When is the big match? Vihas will continue from the other end. 1 for 14 so far in 4 overs. This is the boundary of the last over. It's a wonderful timing here from the batsman. Himantha Keshan moves on to 20s with that boundary. Friendly full toss and put away nicely. Almost get there, but goes all the way. Let's see umpire's signal. It's a boundary. See, this is what Senanayake should be doing. They need to capitalize on anything loose. You saw 2 back-to-back loose deliveries from the Thurstan bowlers. This is, as I said, a full toss taken on the full. Thank you very much. And I get it into the gap. That's what there was a valiant effort, but all in vain as that went to the boundary. Even the last ball in the previous over, a bad short delivery. Just stood up for the batsman and they took the maximum out. And now this is good. This is very good. Get the single, keep the strike rotating, build the pressure on the bowling side, take that pressure out of you. That's what they need to be doing. So far, Deshan and Himantha doing a decent enough job. Can they continue in this manner? Really important partnership for Senanayake College at the moment. Himantha looking good, of 21 not out of 28 deliveries. Deshan just got his first boundary. If you noticed, the off spin of that bowling, his arm comes from about 9 o'clock rather than about 10 or 11 o'clock. So he's not getting that much a purchase off the track because of that. And again, Himantha trying to go big on that occasion. Deceived because he didn't turn. But if he turned, he would have connected over mid-wicket. That's what you need to be very careful of, because he's a very round-arm bowler. And the moment that round-arm comes in, your turn becomes very minimal. Need to go slow through the air with the flighted deliveries, maybe more effective on this pitch. Dot ball to end the 17th over, 77 for 5. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. Gagan Pereira will continue from the other end. 4 for 28 at the moment in 8 overs. So far, Gaviru Senhas, Senora Silva, Varun Chan, Malita Pereira and Manur Peris back in the pavilion. Gaviru Senhas and Senora Silva given a good start, but in the end, chipping their wickets. Change in the bowling, left arm spin been introduced, so that's Vihas who's coming in. No, it's Tanuga. Tanuga is the new bowler who has been brought in by the Thurstan captain Shanakya. Tanuga Palihawadana, left arm orthodox. Looking for a big expensive cover drive. Couldn't get there with the forward short leg in place. Now, in this game, first innings points is not valid because it's not a tournament game, it's a traditional game. But if it was a tournament game, then Senanayake needs to be very careful. Oh, that one turned, gripped. You see the difference with the arm comes from more higher, the more the purchase you get off this track. And that's what Tanuga got on that occasion. 36 wickets, so he's been among the wickets. Best sort of 5 for 18.
flighted. Oh, And gone. Played on here this time. And it's Tanuga Palihawadana strikes in his very first over. Deshan departs early in the over as well. He looking for a big expensive cover drive. Couldn't time the ball well. This time found the inside edge and played on here. And he has to go. Look at this. Going wide of the crease, tossing it up, inside edge, played on, big gap between bat and pad. And that was the downfall of Deshan as Senanayake lose their 6th wicket at 77. Deshan Hettige gone for 7, 77 for 6. That partnership was promising at one stage, but just Tanuga Palihawadana into the attack and change of bowling worked in favor of the bowling side immediately. 6 down for 77. But look at that run rate that they've maintained. Just only 18th over, so they've got a good run rate. But the only thing, that wickets column, 6 down, more than half of the side back in the pavilion. Do they have batting till the depth? These are the questions that now is posted among the Senanayakians. Purna is the new batsman in. Don't see much credentials with the bat where he's concerned. We'll take a look at how he's done so far. Not bad, best of 41, but only 73 runs. It doesn't justify his ability to get a big score, but you never know. First 5 overs going along. This is Purna Sulakshana. 8 matches, 12 innings, only 73 runs. Average under 10. Beautifully driven. What a shot that is. Pure timing and pure class. And it's a very good effort in the end as well. Let's see. I think that's fine. That's a brilliant bit of work from the fieldsman. Saving a couple of runs for his team. Really important. Commitment there as well. Last ball coming up. End of a successful over from Tanuga Palihawadana. 18 overs completed. Senanayake College 79 for 6. Vihas continue from the other end. 1 for 19 so far. $79 for 6 at the moment. Hemant is the key for posting something around 150. But I think the key factor now as this Senanayake is concerned is that they might not be, I don't think they need to look at 150 straight away. They need to look at it by session, maybe curtail it down to 3 overs by 3 overs, 5 overs by 5 overs. How will they get batted out till lunch? Don't set targets of 150, but just try to set small targets. Basically, we are at 11:30. To the time schedule of 12 o'clock, we might have about another, say, 8 overs done. So how do you manipulate those 8 overs? How much you want to get during that 8 overs? Keep your wickets in there. And that's what they really should be now thinking on terms of making a comeback into this game.
Half an hour to go to the lunch break on day 2, final day of this is traditional encounter between Thurstan College and Senanayake College, live from Thurstan College Cricket Ground. Also, the batsmen need to understand who plays what, who does what. Does Himanta take the bark of the strike? What is Purna's role? Purna's role now should be to hold his end up and make sure that he gives support to the more recognized batsmen. That's what he should be doing. Play it out. Let Himanta do the scoring. Just manage it. It's the end of the over. 80 for 6. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. Tanuka Palihavadan started off well, striking very early in his spell. 1 for 2 at the moment. That's the consistent you had to put there, with consistent bowling at the stumps. Nothing given away to the batters to free their arms. Tossed up and driven, but equally well fielded. Definitely saved a couple of runs for his team. Now they go going wide of the crease. Again a full toss, taken on the full. But good effort to the field. But they will look for 2 here. Just happy with the single that occasion. No, that's bad running. That is bad running, because you see they should have tried to look for 2. That's the way to put pressure on the fielders. Knocking into the gaps, running really hard between the wickets. That's a beautiful delivery, flighted delivery. Looking for another drive, Purna this time. Play and a miss. That's a bit of a hint of turn and bit of extra bounce as well. He has a longer run up as well, Tanuka Palihavadan. Oh, another brilliant delivery. Comprehensively beat the batter. Now what I like in Tanuka is coming between the umpire and the stumps, going around the wicket. He's trying to create that angle, get that pivot in by going right to the edge of the crease. He gets very wide. He gets almost wide of the crease and try to angle it in and then take it away from the right-hander. That's good thinking and good bowling. If you can continue that. There you go again. But more flatter on that occasion. He needs to give it a little bit more air. Another over done, 81 for 6. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. $81 for 6 at the moment. 20 overs being completed. Himanta now on strike. The hustle will continue. There's another change of bowling here. Talisha Nanayakara back into the attack.
Other left arm orthodox with two right-handers at the crease. No, he seems to be a more different bowler to Tanuga, more straight arm action. He doesn't go between the umpire and the stumps. He comes round the wicket with a more straighter run and then tries to turn around and angle it in. There you go, you can watch him very closely. There you go, straight on. And then that turn at the last minute. And again that arm coming at around 9 and 10 o'clock. I need to come at 10 and 11. Nowadays, young spinners, I don't know what they're thinking of. They've been more round armish than more high armish. That's better. Given that one came more of a 10 to 11 o'clock, 10 o'clock area. Talisha Nanakara, 4 for 37 is best. Just the 4 wickets for the season. And that's been his best figures, 4 for 37. Beautifully driven, bit of a misfield, allow the batters to get a run here. Look for the second, the striker, but non-striker happy with the single. They say never run off a misfield, and that's just what the batsman had in mind. Get back to your respective places. You can watch this game on Dialog Channel number 140, or also on the Papare.com live streaming platform. Thurstan and Senanayake, traditional encounter for the inter-school season. Two schools have been competing for many, many years, and both these schools have produced some wonderful cricketers to the motherland, Sri Lanka. Run rate now it's dipping to just under 4 and over. Started off well, more than going run a ball. Oh, that's beautiful ball with the arm. Deserve the batter that occasion. 21 overs completed, 82 for 6. So this is the match summary so far. Thurstan put it to bat, 197. Top score from Vihas, 744. Rizwan on debut making 33, and so did Udeepa. In the bowling department, 3 wickets apiece for Deshan and Purna. Senanayake chipping in with a couple. And in reply, Senanayake 82 for 6. Top score of 32 from Senura. And Himanta now trying to make a move on unbeaten on 24. But the highlight, Gagana, 4 for 28. A wicket apiece for Tanuga and Vihas. Tanuga continues going round the wicket to the right-hander, Himanta. Beautiful driven straight to the cover fieldsman, no run there. 82 for 6 at the moment. Oh, that's lovely bowling. That's beautiful bowling. That one turned, it gripped, and it did everything what Tanuga wanted except finding the outside edge. Watch this, watch this. That's a beautiful bowling from Tanuga Palihawadana. Way too short and put away nicely on the back foot. Couple of runs. No, just happy with the single once again, just the single. Well, they're not putting pressure on the fielders. They should try and run too, because they know that they're behind the rate at the moment. Behind the rate in the sense they're behind runs by a big margin. But they brought it down now to 114 runs deficit. But they need to do better than that. They need to keep the pressure. They need to take those singles quickly. Run the first one fast. Two balls left in the over. 83 for 6.
sunny day in Thurstan College Cricket Grounds. Tanuga is getting some purchase off this track. We have about 17 minutes to go for lunch. What does the Thurstan captain do? Driven. 83 for 6. The over comes to an end. There's a little question for the cricket fans. Can Senanayake College take the first innings lead? Cast your vote now on the Papare YouTube or the Papare Cricket Facebook. Now Talisha continues, but I would like 1 or 2 overs coming in from Gagana before the break, just to bring that anxiety among the batters. It's good. This is good from Talisha, but you can see that Hemantha looks more comfortable playing Tanisha than Tanuga. Tanuga has been giving the ball a lot of work, as long as Talisha's just been rolling it on. Just 60 minutes away from the lunch break. They cannot afford to lose another wicket at the moment. They just need to hang in there. 83 for 6. Hemantha looking good at the moment. It's a good fielding from mid-off fieldsman. Now you see he didn't make maximum use of that full toss. He could have put that one away for a boundary, and they only take 1 run of it. So this is poor cricket on the part of the Senanayakans when at a time when you need runs. I've seen several full tosses from the last few overs, but hasn't capitalized one of these occasions. Cut away, that's beautiful placement this time. That should run away or not. Fielder cut off, couple of runs quite easily this time. .86 for 6. Nice looking stroke from Purna. So gives an indication that he's no mug with the bat. Getting into the gap. Last ball coming up from Talisha Nanayakara. Beautifully driven, but straight to the man at cover. End of the over, 23 overs being completed. 86 for 6. Senanayake විද්‍යාල පළවෙනිම ලකුණු 86යි කඩලු 6යි පන්දුවාර 23ක් අවසානයේදී තර්ස්ටන් කණ්ඩායම ලකුණු 197ක් ලබා ගත්තා. ඔවුන්ගේ පළමු ඉනිම වෙනුවෙන් අසංක අයිබෝන් සචින් තනුග පලිහ වඩන අත්දැකීම් තිබෙන වමත් දඟ පන්දු යවන්න තර්ස්ටන් විද්‍යාලයේ එක් කඩුල්ලක් දවා ගත්තා පළමු පන්දුවාරයේදීම. නමුත් ඉන්පසුව යම්කිසි කලබලයක් තියෙනවද කියලා සැකයක් තියෙනවා. සංකල්ප විශේෂයෙන් Senanayake විද්‍යාලය දැන් මේ තරඟ සැසිය තුල දැන් විවාහයට තවත් විනාඩි 14ක පමණ වේලාවක් තමයි ඉතිරිව තිබෙන්නේ. Senanayake කණ්ඩායම කඩුළු දෙකක් දවා ගත්තා පන්දු යැවීමේදී. නමුත් පිටිකරණයේදී ලකුණු 86යි කඩුළු 6යි මේ තරඟ කාල සමය තුල. ඉතින්
මේ සම්බන්ධතාවය තවදුරටත් රැකගනිමින් ඉදිරියට යා යුතුයි. දිවාහාරයෙන් අනතුරුවත් ඔවුන් මේ සම්බන්ධතාවය ක්‍රියාත්මක කළ යුතුයි. එසේ නොවුනොත් වැඩි ආධිපත්‍ය තරගය තුල වැඩි ආධිපත්‍ය තර්ස්ටන් කණ්ඩායමට නතු කර ගැනීමට විශාල අවස්ථාවක් තිබෙනවා. හොඳ පන්දුවක් ඔහුගේ ඉලක්කයේ මොහු රැඳී තිබෙනවා. නමුත් පිතිකරුවන් පෙර පරිදි අවස්ථාවන් ලබා දෙන්නේ නැහැ තර්ස්ටන් විද්‍යාලයට. ඔවුන්ට ලැබුණා ඉතාම හොඳ ආරම්භයක් සෙනුර සිල්වාගෙන් සහ ගවිරු සෙන්හස්ගෙන්, විශේෂයෙන්ම සෙනුර සිල්වාගෙන්. ඔහු ඉතාම වේගවත් ඉනිමක් ක්‍රීඩා කළ පන්දු 18කදී ලකුණු 32ක්. නමුත් ඉතාම හොඳ පන්දුවක්, නමුත් පිත්තේ වදින්නේ නැහැ. ඉතින් ඔවුන්ට ලැබුණු ඒ ආරම්භය ඩී.එස්. සේනානායක විද්‍යාලයේ සෙසු පිතිකරුවන්ට හැකියාව ලැබුණේ නැහැ ඉදිරියට ගෙන යන්නට. ඒ පන්දුවේ එතරම්ම ඉපිලීමක් තිබුණේ නැහැ. එය තමයි පිතිකරුවාගේ දෙගිඩියාවට යම් කුකුසක් බවට පත් වුණේ. ඉතින් ඔහු එතරම්ම විශ්වාසයකින් නෙමෙයි මේ පහර එල්ල කරේ. එවර ඉදිරිපාදයට පැමිණීමට තමයි උත්සාහ කරේ. ඩ්‍රයිව් කිරීම ස්ථානගත කිරීම සාර්ථකුනේ නැහැ. පන්දුවාරයක නිමාව 86යි කඩලු 6යි ඩී.එස්. සේනානායක කණ්ඩායම. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. අසංක මේ තරඟේ පළමු දිනේ පළමු තරඟ කාල සැසිය ඊයේ ක්‍රියාත්මක කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඉන් අනතුරුව ක්‍රීඩා කිරීමට හැකි වුණු පළමු සැසිය නැත්නම් පළමු දිනේ දෙවනි සැසිය තුල තර්ස්ටන් ආරම්භක පිතිකරුවන් යුගලේ ලකුණු 69ක් ලබා ගත්තා කිසිදු කඩුල්ලක් නොදවි. ඉන් අනතුරුව ගෙවුණු සැසියේ ලකුණු 113යි කඩුළු 8යි. දිනය පළමු දිනේ අවසන් සැසිය තුල ඉන් අනතුරුව අද උදෑසන ඔවුන්ගේ පළමුවෙනිම ලකුණු 197කට සීමා කරන්නට සමත් වුණා ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පන්දු යවන්නන්, විශේෂයෙන් දඟ පන්දු යවන්නන් එහිදී කැපී පෙනෙන කාර්යභාරයක් ඉටු කළා. සංක දැන් මේ තරගයේ කොළඹ තර්ස්ටන් ක්‍රීඩාංගණයේදී පැවැත්වෙන ලකුණු 86යි කඩලු 6යි. ගාල්ලේ පැවැත්වෙන පළමු නිල නොවන ටෙස්ට් තරගය ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සහ එංගලන්ත ලයන්ස් කණ්ඩායම අතර ශ්‍රී ලංකා ඒ කණ්ඩායම පළමුවෙනිම ලකුණු 136කට සියලුම දෙනා දැවී ගියා. එංගලන්ත ලයන්ස් පළමුවෙනිම ලකුණු 467යි. අද පළමු නිල නොවන ටෙස්ට් තරගයේ අවසන් දිනය ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 663යි කඩලු 9යි පළමුවෙනිම අත්හිටුවනවා. එංගලන්ත ලයන්ස් කණ්ඩායමට ලකුණු 333ක අභියෝගයක් ලබා දෙනවා. ඉතින් නිෂාන් මදුෂ්ක පළවෙනිමේදී එක් ලකුණකට දැවී ගියා. නමුත් දෙවනි ඉනිම පතාක ඉනිමක් බවට පරිවර්තනය කර ගන්නවා. ඔහු ලකුණු 241ක් ලබා ගන්නවා. ගාල්ල තනතිරුව මත 4 පහර 24යි 6 පහර 4යි පන්දු 423ක් තුල තමයි ඔහු ඒ ඉනිම දියත් කරන්නේ. ඒ වගේම ඕෂධ ප්‍රනාන්දු ශතකයක් ලබා ගන්නවා. ලකුණු 114යි. ලක්ෂිත රසාංජන මනසිංහ ලකුණු 73යි. නුවනිදු ප්‍රනාන්දු ලකුණු 80යි. නිපුන් දනංජය නායකයා ලකුණු 128යි. මුල් පෙළ යෝධ බැම්මක් සකස් වී තිබෙනවා. නැවතත් ශ්‍රී ලංකා කණ්ඩායමට ඇතුල් වීමේ ඉඩකඩ විවර වෙනවා කියලා දැනුණාම ඔවුන් අතර තියෙන සටන තමයි මේ පෙනෙන්නට තිබෙන්නේ. ඒ ගැන අපි තවත් ඉදිරියට කතා කරමු. පන්දුවාර 25ක් අවසන් කඩුළු 6ක් දැවී ඩී.එස්. සේනානායක විද්‍යාලය ලකුණු 86යි. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. එවර තනුග පල්හිය වඩනගේ ඉලක්කය සාර්ථකයි. අනුව ඔහුගේ පළමු දෙවන කඩුල්ල දවා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව ඩී.එස්. සේනානායක විද්‍යාලයේ 7 වන කඩුල්ලත් ඔවුන්ට හිමිව යනවා.
මේ තරඟ කාල සැසිය තුල කඩුළු 9ක් බිඳ වැටෙනවා සංක. ඔව් 7 වෙනි කඩුල්ල තනුග පලිහවඩනගේ දෙවැනි කඩුල්ල බවට පත්වනවා. හොඳයි මේ තනතිරුව දඟපන්දු යවන්නන්ට අපි දිගින් දිගටම කියා සිටියා මේ ස්වභාවය ගැන. නමුත් තාමත් මේ අවුරශ්මිය තිබෙන දහවල. ඉතින් සවස් භාගයේ වෙද්දී සචින් තව තවත් අභියෝගාත්මක වේවි ප්‍රතිකරණයේදීම මොකද මේ තනතිරුවත් එක්ක හිමන්ත කේෂාන් ලකුණු 26කට දැවියන්නේ උත්සාහ කළා ඉනිම රඳා පවත්වා ගන්නට. නමුත් හැකියාවක් ලැබුණේ නැහැ. 7 වෙනි කඩුල්ලයි දැවියන්නේ DS ඉනිමේ. ලකුණු 86යි කඩුළු 7යි. ලකුණු 97කට මේ පිටින් තබා ගැනීමට හැකියාව ලැබුණොත් DS පළමුවෙනිම තර්ස්ටන් කණ්ඩායමට නැවතත් අවස්ථාව තිබෙනවා. DS සේනානායක විද්‍යාලය පිට දෙවනි වතාවටත් පන්දුවට පහර දීමට කැඳවීමට. ආදීශ බණ්ඩාරනායක නවක ප්‍රතිකරුවයි නිම 10යි ලකුණු 46යි. ප්‍රහාරාත්මක වේගය 59.8යි බිඳුවේ. නමුත් ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 6.5යි බිඳුවයි. ඔහු පන්දු යැවීමෙන් දායකත්වය ලබා දෙන ක්‍රීඩකයෙක්. නමුත් දැන් ඉතාමත් දිගු ඉනිමකට අවස්ථාව යොමු කළ නැත්නම් අවස්ථාව ලබාගත යුතු අවස්ථාවක් තමයි ඔවුන්ට දැන් එළඹ තිබෙන්නේ. නැවතත් රූපවාහිනී කුළුණ ජාතික ධජය ලෙලදෙනවා. එතරම් ආඩම්බර විය හැකි කාලයක් නොවුනත් නිදහස් දිනය එළඹීමට නියමිතයි හෙට දිනේදී පෙබරවාරි 4 වෙනිදා 75 වන ජාතික නිදහස් දිනය. අසංක ශ්‍රී ලංකාව සහ එංගලන්ත ලයන්ස් අතර පළමු නිල නොවන ටෙස්ට් තරඟයට ආයිත් පොඩ්ඩක් අවධානය යොමු කළොත් ලකුණු 332ක අභියෝගයක් ලැබී තිබෙනවා එංගලන්ත ලයන්ස් කණ්ඩායමට. පන්දු වාර 69ක් ඉතිරිව තිබෙනවා. මොකද හිතෙන්නේ එංගලන්ත විශේෂයෙන් එංගලන්ත ජාතික ක්‍රිකට් කණ්ඩායම මේ අලුත් ක්‍රිකට් ක්‍රීඩාව තරඟ ආකෘතියට නැත්නම් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරන ආකාරයත් එක්ක එංගලන්ත ලයන්ස් කණ්ඩායම මේ අභියෝගය හඹා යයිද? ලයන්ස් කණ්ඩායම තවමත් මේ මට්ටමේ ඉන්නවා කියලා මම හිතන්නේ නැහැ සචින්. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කරපු ආකාරය ගැන පැසසිය යුතුමයි. මොකද ජාතික කණ්ඩායමත් සෑහෙන අරුබුදයක ඉන්න වෙලාවක ශ්‍රී ලංකාවේ දේශීය ක්‍රීඩකයන් මේ ආකාරයෙන් දැන් මේ ලෙහෙසි පහසු කණ්ඩායමකට නෙමෙයි ඔවුන් ක්‍රීඩා කරන්නේ ඉංග්ලන්ත ලයන්ස් කණ්ඩායමට. ඉතින් ඔවුන්ට එරෙහිව වාර්තා කරපු මේ ඉනිම සහ ඉනිම් කිහිපෙම මේ තරඟාවලිය පුරාම දුටුවා. නිෂාන් මදුෂ්ක සෑහෙන හොඳින් ක්‍රීඩා කරා. ඒ වගේම ඖෂධ ප්‍රනාන්දු. ඉතින් ඔවුන් ගැන පැසසිය යුතුයි. ඔවුන්ට මේ අවස්ථාවන් ලැබිය යුතුයි. දැන් තත්ත්වය කිව්වොත් එහෙම දොරට තට්ටු කරනවා නෙමෙයි දොරට තඩිබාමින් ඉන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතින් ඔවුන්ට අනිවාර්යෙන් ඊළඟ තරඟ වාරයේදී අවස්ථාවක් ලැබෙවි කියලා හිතමු. ඔව් තවත් තෙල්ලීමක් තනුග පලිහ වඩන තාම හොඳ ඉලක්කයක පන්දු යවමින් සිටින්නේ. නමුත් විනිසුරු සටහන් කරනවා පායින දෙසින් යන පන්දුවක් හැටියට. සංක දැන් මෑත කාලීනව අරගෙන බැලුවම මෑත කාලේ ක්‍රිකට් එක අරගෙන බැලුවම ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමේ දොරට තට්ටු කරන ක්‍රීඩකින් බොහෝමයක් කඩුළු රකින්න පිතිකරුවන්. දැන් නිෂාන් මදුෂ්කත් එවැනි ක්‍රීඩකයෙක්, ලහිරුදාරත් කඩුළු රකින්න පිතිකරුවෙක්, සදීර සමරවික්‍රම ආයිත් නැවත වතාවක් ජාතික කණ්ඩායමට එන්නට උත්සාහ දරනවා. නිරෝෂන් ඩික්වැල්ල ජාතික කණ්ඩායමේ සිටින ක්‍රීඩකයෙක්, විශේෂයෙන් ටෙස්ට් කණ්ඩායම තුල නිත්‍ය සමාජිකයෙක්. ඉතින් ඉතාමත් විශාල සටනක් නිර්මාණය වෙමින් තිබෙනවා ජාතික කණ්ඩායමට. එය ඉතාමත් හොඳයි. ඔවුන්ගේ ක්‍රීඩාව ඉදිරියට රැගෙන යන්නට. පන්දු වාරයක නිමාව ලකුණු 86යි කඩලු 7යි. අසංක අපි පෙර පන්දුවාරයේදී කතා බහ කරමින් සිටියේ ශ්‍රී ලංකා ක්‍රිකට් තුල මෑත කාලිනව නිර්මාණය වෙමින් තිබෙන තාමත් හොඳ සටනක් කඩුළු රකින්න පිතිකරුවන්ගේ සටන. ඔව් ඒ පැත්තෙන් හොඳ පිතිකරුවන් නිර්මාණය වීම නරකක් නොවේ සචින්. නමුත් කඩුළු රකින්න පිතිකරුවන් පමණක් රටක දේශීය ක්‍රිකට් වල ඉදිරියට පැමිණීම ඉතාම අවාසිදායකයි රටකට. දැන් නැවතත් විහස් තෙවුනික පැමිණෙන්නේ පන්දු යවන්න. ඉතින් ඒ ගැන කතා කළ හැකි.
එහිදී ඇතිවෙන ප්‍රශ්නය තමයි කණ්ඩායමේ සමබරතාවය හදාගනිද්දී ඔබට කඩුළු රකින්නන් 4-5ක් එකට ක්‍රීඩා කරන කණ්ඩායමක් සමබර කරන්න සිදු වෙනවා. විශේෂයෙන්ම පාර්ට් ටයිම් පන්දු යවන්න අර්ධකාලීන දඟ පන්දු යවන්නෙක් හෝ වේග පන්දු යවන්නෙක් ඔබට ඇතුළත් කරන්න තියෙන අවස්ථාව නැති වෙලා යනවා. ඒක විශේෂ දෙයක්. මං ඒ අතින් නෝනිදු ප්‍රනාන්දු ඕවේගොත් පාරකට උත්සාහය ස්ලොක් ස්වීප් පහර ඉහළින් මැදි යන පන්දුව හොඳ උත්සාහයක්. නමුත් 4 පහරකින් කෙලවර වන්නේ ෆයිනල් එකේ සිට හොඳ උත්සාහයක් දරුවා පන්දු රකින්න. වසංක ඉතාමත් හොඳ උත්සාහයක් දැරුවා ඒ 4 පහර වළක්වන්න. මොකද ෆලෝන් එකට තවමත් අවස්ථාව තිබෙනවා. ඉතින් පන්දු රකින්නන් හැකි උපරිමයෙන් ඔවුන්ගේ DS සේනානායක විද්‍යාලයේ ලකුණු කපා හරින්න උත්සාහ කරනවා. නමුත් එය සාර්ථකුනේ නැහැ. වියස් සෙව්මික තරමක් වේගය අඩාල කරමින් යොමු කළ පන්දු තියුණු දඟ කැවීමක් තිබුණා. ඒ දඟ හැවෙන දිශාවට තමයි එම ස්ලොග් ස්වීප් පහර එල්ල කරන්නේ. පූර්ණ සුලක්ෂණ හෝ පන්දු යැවීමේදී සාර්ථක වුණු පන්දු යවන්න DS සේනානායක විද්‍යාල ඉනිම තුල. තවත් ඉක්මන් ලකුණක්. ඉතින් අර පිතිකරුවන් ගැන කාරණාව ගැන කතා කරද්දී සමබරතාවයට ලොකු පාඩුවක් සිද්ධ වෙනවා. ඔබට මතක ඇති එක්වරක් ශ්‍රී ලංකා එක්දින කණ්ඩායමේ කඩුළු රකින්නන් 4 දෙනෙක් ක්‍රීඩා කළා පිතිකරුවන් හැටියට. ඉතින් කොහොමද කණ්ඩායමක් සමබර කරන්නේ? ඔවුන් හොඳ පිතිකරුවන් නිසා උන්ට අවස්ථාව නොදීත් බෑ. ඉතින් මේකෙන් පේනවා ශ්‍රී ලංකාවේ අපි කියන පියෝ බැට්ස්මන්ලා සම්පූර්ණ පිතිකරුවන් හැටියට ක්‍රීඩා කරන ක්‍රීඩකයන් කෙතරම් පසු බැහැලා තියෙනවද කියන එක මම මේ කියන්නට උත්සාහ කළේ. ඒ අතින් නෝනිදු ප්‍රනාන්දුගේ සාර්ථකත්වයට මම ඉතාම කැමතියි. ඔහුට පුළුවන් පිතිකරුවෙක් හැටියට පමණක් ක්‍රීඩා කරන්න. පන්දු අර 27ක නිමාව 97යි 93යි කඩලු 7යි. තනුග පලිහට ඔහුගේ අටවන පන්දුවාරය තුළ පළමු කඩුල්ලත් දවා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව DS සේනානායක විද්‍යාලයේ අටවන කඩුල්ල අහිමි යනවා ඔවුන්ට. පූර්ණ සුලක්ෂණ පිටියෙන් නිවතට තරඟ කාල සැසියේ 10 වන කඩුල්ල බිඳ වැටෙනවා සංකල්ප. ඔබට පෙනෙනවා ඉපිලීම දඟ කැවීමත් සමග ඉපිලීම. හොඳ පතිතයක පන්දු යවන්නේ පිතිකරුගේ ඉදිරි පාදයට පසු පාදයට ඔහුට තීරණය කරගන්නට නොහැකි පතිතේ. අපි කියනවා ගුඩ් ලෙන්ත් එක කියලා. ඉතාම හොඳ පතිතයක පන්දු යවන්නේ තනුග පලිවඩන පහසුට පන්දුවක් පළමු ස්ලිප් ක්‍රීඩකයාට. සංකා ඒ කඩුල්ල බිඳ වැටීමත් සමගම විනිසුරුන් තීරණය කරනවා දෙවනි දිනේ දිවාහරය සඳහා තරඟය නවතා දමන්නට. දැන් හරියටම වේලාව 12:12යි. ඉතින් අදීශ බණ්ඩාරනායක තමයි පිටියෙන් ඉවත්ව යන්නේ ලකුණු 1කට. ඒ අනුව DS සේනානායක කණ්ඩායමට තරම්ම සුබදායි තරඟ කාල සැසියක් වුණේ නැහැ. මේ තරඟ කාල සැසිය ලකුණු 93යි කඩලු 8යි. මේ DS සේනානායක විද්‍යාලයේ පළමු ඉනිමේ පිතිකරන දස්කම් ගවිරු සහ සෙනුර යම් සාර්ථක ආරම්භයක් ලබා ගත්ත. විශේෂයෙන් සෙනුර දියත් කරපු ඉනිම පන්දු 18ක් තුළ ලකුණු 32ක් ලබාගෙන සාර්ථක සහ ප්‍රහාරාත්මක ආරම්භයක් ලබා දුන්නා DS සේනානායක ඉනිමට. නමුත් වරුන්ෂන් මලිත මනුරට තරම්ම දුරට සාර්ථක වීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් අපි දැක්කා තර්ස්ටන් පළමු ඉනිමේදී වගේම වියස් තෙවුමික දියත් කරපු ඉනිමක් වගේ හා සමාන ඉනිමක් දියත් කිරීමට උත්සාහ කරා හිමන්ත කේෂන්. නමුත් ඔහුගේ ඉනිම තරම්ම ලොකු ඉනිමක් බවට පරිවර්තනය වුණේ නැහැ. ඔහු ලකුණු 26කට දැවි ගියා. පූර්ණ ලකුණු 10යි. තවත් කඩලු දෙකක් අත තිබෙනවා ඔවුන් අතර. තර්ස්ටන් පන්දු යැවීමේ දස්කම් ගගන පෙරේරා ඔහු කඩලු 4ක දස්කමක් දැක්වුවා. විශේෂයෙන් මේ දඟ පන්දු යවන්නන්ට හිතකර තනතිරුව මත දඟ පන්දු යවන්න වැඩි දස්කම් දක්වද්දී ගගන දැක්වූ දස්කම් ඉතාමත් කැපී පෙනෙන දස්කමක් බවට පත් වුණා. වේග පන්දු යන්නෙක් විදිහට කඩලු 4ක දස්කමක් දැක්වුවා ලකුණු 28ක් තුල. ඒ වගේම වියස් තෙවුමික සහ තනුග පලිහවඩන දඟ පන්දු යන්න ලෙස කඩලු 4ක් දවාගෙන තිබෙන. ඒ අනුව දඟ පන්දු යන්නන් සහ වේග පන්දු යන්නන් සමානව DS පළමු ඉනිමට හානියක් කර තිබෙනවා.
ඩී.එස්. සේනානායක පළමුවෙනිම වෙනුවෙන් ගවිරු සෙනහස් සහ සෙනුර සිල්වා තමයි ආරම්භය ලබා ගත්තේ. සෙනුර සිල්වා ඉතාමත් ප්‍රහාරාත්මක ඉනිමක් දියත් කළා. පන්දු 18ක් තුල ලකුණු 32ක් ලබාගෙන ඔහුගේ ඉනිමට 4 පහර 4ක් සහ 6 පහර 2ක් ඇතුළත් වුණා. ඩ්‍රයිව් කිරීම, පුල් කිරීම ඉතාමත් හොඳින් ඔහු සිදු කළා. ඉතාමත් වේගවත් ප්‍රහාරයක් නව පන්දුවට එරෙහිව ගගන පෙරේරාට වැඩි පීඩනයක් එල්ල කරා. ආරම්භක පිතිකරුවන් යුගල විශේෂයෙන් සෙනුර සිල්වා. නමුත් ඉන් අනතුරුව ගවිරු සෙනහස්ගේ දැවියාම සිදුනයින් පසුව තමයි ඔවුන්ගේ බිඳවැටීමේ ආරම්භය සිදු වුණේ. මේ සෙනුර සිල්වාගේ පිතිහරඹය තර්ස්ටන් කණ්ඩායම ලකුණු 197ක් ලබාගත් ඔවුන්ගේ පළමුවෙනිම වෙනුවෙන් ඒට පිළිතුරු ලෙස තමයි ඩී.එස්. සේනානායක විද්‍යාලය අද උදෑසනම පිටියට අවතීර්ණ වුණේ පිළිතුරු පළමුවෙනිම ලබා දීමට. මනුර පීරිස් මලිත පෙරේරාට ඔවුන්ගේ මුල් පෙළ සවිමත් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් ගගන තාමත් හොඳින් ඔහුගේ පන්දුවේම සිදු කරා නව පන්දුවේ. ගගන පෙරේරා ඉන් අනතුරුව හිමන්ත කේෂාන් ඔවුන්ගේ පළමුවෙනිම ස්ථාවර කිරීමට විශාල උත්සාහයක් දරුවා. නමුත් අනෙක් අන්තයේ කඩළු බිඳ වැටීම ඔහුට විශාල පීඩනයක් ගෙන දෙන කරුණක් බවට පත් වුණා. ඉන් අනතුරුව වියස්තෙව්මික සහ තනුග පලිය වඩන ඩී.එස්. සේනානායක පසු පෙළ සහ මැද පෙළ විශාල බිඳ වැටීමකට ලක් කරා. එය විශාල අභියෝගයක් බවට පත් වුණා ඩී.එස්. සේනානායක ප්‍රතිකරුවන්ට. ඔවුන්ගේ දඟ කැවීම ඒ වගේම පන්දුව ගෝනට මුසු කරමින් හොඳ ස්ථානයන් වල හොඳ පත්වයන් සිදු කරමින් පන්දු වේවීම ඩී.එස්. සේනානායක විද්‍යාලයට විශාල අභියෝගයක් බවට පත් වුණා. අපි තරම්ම දුටුවේ නෑ දඟ පන්දුවන්ට එරෙහිව ඩී.එස්. සේනානායක ප්‍රතිකරුවන්ගේ ස්වීප් පහර එල්ල කිරීම. ඉතින් එය ඔවුන්ට විශාල අභියෝගයක් බවට පත් වුණා. අපි දැක්කා ඩී.එස්. සේනානායක විද්‍යාල පන්දුවන්ට එරෙහිව තර්ස්ටන් කණ්ඩායම ස්වීප් කිරීම සිදු කරමින් ඒ අභියෝගය සාර්ථකව ජයගත්ත. නමුත් ඩී.එස්. සේනානායක ප්‍රතිකරුවන්ට ස්වීප් පහර ඒ තරම්ම හොඳින් එල්ල කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. තරඟ සාරාංශය තර්ස්ටන් කණ්ඩායම ලකුණු 197කට සියල්ලම දැවී ගියා. වියස්තෙව්මික නැවතත් සුපුරුදු තුන් ඉරියව් දස්කම් දැක්වුවා. ලකුණු 44යි, රිෂෝන් ලකුණු 33යි, උදීප ලකුණු 33යි, දේශාන් පූර්ණ කඩළු 3 බැගින් දවා ගන්නට සමත් වුණා. ඩී.එස්. සේනානායක විද්‍යාල පිළිතුරු පළමුවෙනිම දිවාහාරය වන විට ලකුණු 93යි, කඩළු 8යි, සෙනුර ලකුණු 32යි, හිමන්ත කේෂාන් ලකුණු 26යි, පූර්ණ නොදෙවි ලකුණු 10යි, ගගන වේග පන්දුවන්නෙක් ලෙස සාර්ථක වුණා කඩළු 4ක් දවාගෙන. ඒ වගේම තනුග පලිය වඩන කඩළු 3යි. වියස්තෙව්මික ඒ කඩුලයි ඩී.එස්. සේනානායක විද්‍යාලය තවත් ලකුණු 104ක් පසුපසින් සිටින්නේ මේ තරගය තුල. තරග කාල සැමියන් වල ආධිපත්‍ය වෙදී ගිය ආකාරය පළමු දිනේ පළමු සැසිය වර්ෂාවට සේදී ගියා. ඉන් අනතුරුව ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය පිළිවෙලින් හුවමාරු වෙමින් ඔවුන් එම තරග කාල සමයන් වල ආධිපත්‍ය බෙදාගත්තා. නමුත් දෙවැනි දිනේ පළමු තරග කාල සමය ඉතාමත් සුපිරි සුවිශේෂී තරග කාල සමයක් බවට පරිවර්තනය කරගන්නට තර්ස්ටන් කණ්ඩායම සමත් වුණා. දිවාහාරයෙන් අනතුරුව තරගයේ දෙවැනි කාල සමය ක්‍රියාත්මක වීමට නියමිතයි. දිවාහාරයෙන් අනතුරුව තරගය ආරම්භ වූ සැනින් අපි ඔබව හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඒතේ රැඳී සිටින ශ්‍රී ලංකාවේ අංකකීය ක්‍රීඩා වෙබ් අඩවිය papare.com අප සමගම. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time?
Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. Classic France. Scotland continue. They're going to do it, are they? Van der Merwe. This one takes hold. And here comes the try. And Kiko's the Moynos magician. What a try by the Italians, thundering into the game with some nuclear attacking for Italy. The sheer magic of Wales has brought the whole of the stadium to its feet. What a finish! Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. This is Dialog Television ViU Mini. Wow, live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. ඉස්සෙල්ලා මම ග්‍රේඩ් 6 වල තමයි ක්‍රිකට් ගන්න ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ අයියෝ දැකලා මම ක්‍රිකට් ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ ඉස්සෙල්ලාම කෝච් තමයි ලසිත් රන්දුනු. මම under 13, 15, 17 වෙනකන් ගහුවා. under 13, 15 කැප්ටන් උත් කරා. මට මතකයි මගේ අමතක වෙන නොක්කයක් තමයි under 15 වල සෙබන් සෙබස්ටියන් ස්කෝලෙත් එක 100ක් ගැහුවා. ඉතින් ඊට පස්සේ මං ෆුට්බෝල් ගහන්න ඕන ගත්තා. ෆුට්බෝල් ගහන ගමන් මං ශ්‍රී ලංකා නැෂනල් තේරුණා under 17 ටුවර්ස් දෙකක් ගියා. සාෆ් ගේම්ස් උයි ඒෂියන් ගේම්ස් උයි. ඒකත් එක්ක පොඩක් ක්‍රිකට් එක ක්ලෑෂ් වුණා. හැබැයි ආයි කොවිඩ් එකෙන් පස්සේ අපි ක්‍රිකට් ආරම්භ කරා. ඊට පස්සේ ආයි 2020 under 19 ටෝර්නමන්ට් එක පටන් ගත්තා. ඊට පස්සේ ඉතින් ඉඳන් අද වෙනකන් ඉතින් ක්‍රිකට් තමයි ශ්‍රී ලංකාවේ. මං මගේ පළවෙනි අවුරුද්ද ගැහුවේ ශරෙන් ඩිමල්ගේ කැප්ටන් අවුරුද්දේ. පොඩ නර්වස් පළවෙනි අවුරුද්ද ගැහුවාට පස්සේ හැබැයි දෙවෙනි අවුරුද්ද නම් මුකුත් තිබ්බේ නැහැ. බැට්ස්මන් කෙනෙක් හැටියට ගැහුවේ. හැබැයි ගැහුව පළවෙනි අවුරුද්දේ වැස්සා. ඒකින්ද ලොකු දෙයක් කරන්න බැරි වුණා. හැබැයි ඒ චීල් එක අපි ගාව තියෙන්නේ. තව අවුරුදු දෙකක් ගහන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම තව ස්පෝර්ට්ස් තුනක් කරනවා. ෆුට්බෝල්, ඇත්ලටික්ස් and රග්බි. මම එක වසරේ තමයි ඇත්ලටික්ස් කරන්න පටන් ගත්තේ. ඊට පස්සේ තුන වසරේදී මම ෆුට්බෝල් වලට දැම්මා. මගේ තාත්තා ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක්. ඊට පස්සේ රග වලට දැම්මා. එදා ඉඳන් අද වෙනකන් ඉතින් ස්පෝර්ට්ස් හතරම බැලන්ස් කරගෙන යනවා. වනිදා සරංගත් එක මම ගොඩක් කැමතියි. ශ්‍රී ලංකාවේ වනිදා සරංගයි දුනිත් වෙල්ලාලගේ
ගොඩක් youngstersලා ඉන්ස්පයර් කරා මේ වරුද්දේ. ඉන්ටර්නැෂනල් ලෙවල් එකෙන් ගත්තොත් ස්ටීව් ස්මිත් and විරාට් කෝලි. one day එකේ ප්‍රී ගෝඩ් එකක් හරි සෙමියක් ඇවිල්ලා චැම්පියන්ෂිප් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ස්ටෙප් බයි ස්ටෙප් යන්න ඕනේ. තව 2 day එකේ outright 4ක් හරි 5ක් හරි දිනන්න තමයි ගෝල් එක අපේ. මම හිතන්නේ අපේ මේ වරුද්දේ one day එකේ තමයි අපේ කැලැප්ස් එකක් කියලා ඉද්දී මං ගිහිල්ලා අල්ලන් 50ක් ගහුව එක තමයි මට අමතක වෙනවා සිද්ධ. තනයොත් ගොඩක් උදව් කරනවා අපේ ක්‍රිකට් හෙඩ් කෝච් ආ තමයි අපේ ඩිරෙක්ටර් ඔෆ් ස්පෝර්ට්ස් ඉස්කෝලේ දිනේෂ් කුමාරසිංහ සර්. එයා හිටියේ නැත්නම් මං හිතන්නේ මං මේ ෂෝ 4ම කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් 4ම බැලන්ස් කරන්න එයා ගොඩක් උදව් කරනවා. එයා විතරක් නෙමෙයි තව ගොඩක් කට්ටිය ඉන්නවා මගේ පිටිපස්සෙන් උදව් කරන. ඒ ඔක්කොන්ට මං ස්තුතිවන්ත වෙනවා. ක්‍රිකට් වලින් තමයි යන්නේ. ඉස්සෙල්ලා පොඩි ක්ලබ් එකකට ගහලා පර්ෆෝම් කරලා ලොකු තැනකට එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අවසකම ශාරුක් ખાન, කියාරා ඇඩ්වානි, 3 Idiots, Royal Challengers Bangalore, Tamil Giants, පරිප්පුයි බතුයි, මහියයි ජොන්ටි, මිස් වත්සලා, පොඩි කාලේ නෑ හැබැයි එළියෙන් ලං ඉඳලා තියෙනවා. History, maths, Aaron Smith, Mahit Stars, one day, fastest city one day. ඉස්කෝලේ ඉවර වෙන්න කලින් ගිහිල්ලා මේ මාට්ටු වුණාට පස්සේ ඉතින් අම්මයි තාත්තයි බෝන්ඩි ඔෆිස් එකේ අනිත් දවස් හිටිය දවස් තමයි අමතක වෙනවා සිද්ධ වෙන්නේ. iOS, Instagram, mobile games, Netflix, YouTube, විරාට් කෝලි, TMZ channel, ලකුණු 300ක් ගේමින්, IPL, cover drive, Hindi movies. ඇත්ලෙටික්ස් කරන ඉවෙන්ට්ස් තමයි 400, 800, javelin, 4x400 relay එකයි, 4x400 relay එකයි, ෆුට්බෝල්, රගර්, ක්‍රිකට්. ඉස්සෙල්ලා මම සූතියන් දෙනවා මගේ අම්මයි තාත්තට හැම ඉස්සම මගේ පිටිපස්සෙන් හිටියට හැම වෙලාවෙම හැම මැච් එකම සපෝට් කරන්න ආවට ඒගොල්ලෝ හිටියේ නැත්තම් මම හිතන්නේ එක ස්පෝර්ට් එකක්වත් කරයි කියලා. තව මගේ අයියට හැම ඉස්සම මට උපදෙස් දෙනවායි හැම වෙලාවෙම මගේ අඩුපාඩු වලට උදව් කරනවායි. තව අපේ ඩිරෙක්ටර් ස්පෝර්ට්ස් මිස්ටර් දිනේෂ් කුමාරසිංහ සර් ඇත්තටම කිව්වොත් එයා හිටියේ නැත්තම් මම ස්පෝර්ට්ස් ටික බැලන්ස් කරන්න මාර අමාරු වෙනවා. ක්‍රිකට් ස්පෙෂලි ක්‍රිකට් තියෙන ෂෙඩියුල් එකත් එක්ක අනිත් ස්පෝර්ට්ස් ගන්න මාර අමාරුයි. ඒකින්ද ඒ සර් හිටියේ නැත්තම් ඇත්තටම මම හිතන්නේ මේ තැනේ මං ඉන්නවා කියලා ස්පෝර්ට්ස් 4ක් බැලන්ස් කරන්න එක ඉස්කෝලේක ලේසි වැඩක් නෙමෙයි. තව අපේ බෝන් සර්, සබ් බෝන් සර්, චැප්ලන්ස් ඔක්කොමට මාර සූතිවන්ත වෙන්න ඕනේ. හැම ඉස්සෙම මට අවශ්‍ය දේවල් දුන්නට තව ටීචර්ස් ලට තව සූතිවන්ත වෙන්න ඕනේ. මම හැම ඉස්සෙම හරි වෙලා ඉස්කෝලේ ඉවරලත් උගන්වුවට මේ තත්ත්වයට එන්න ස්පෝර්ට්ස් විතරක් නෙමෙයි ස්ටඩීස් උත් බැලන්ස් කරන්න ඕනේ, කරගෙන යන්න ඕනේ. තව මගේ කෝචස් ලට ස්පෙෂලි ස්පෝර්ට්ස් 4ෙම නම් වශයෙන් ගත්තොත් ක්‍රිකට් වල දිල්ෂාන් සර්, ලසිත් සර්, නඩා සර්, මේ ඔය NIC සර් ඔක්කොම සර්ලට මම සූතිවන්ත වෙනවා. මම මේ තත්ත්වයේ ඉන්නේ ඔය සර්ලා හින්දා. ෆුට්බෝල් වල ස්පෙෂලි ගත්තොත් සුනිල් සර් මේ මම මට මතකයි මම අnder මේ පොඩි කාලෙද්දී මම නිකන් ග්‍රවුන්ඩ් එකේ ෆුට්බෝල් ගහලා ඉද්දී සර් මට ෆුට්බෝල් ගහන්න එන්න කිව්වට මම මාර සූතිවන්ත වෙනවා. මම අද ඉස්කෝලේ කැප්ටන් ගන්නේ සර්ගේ කෝචින් මේ අන්නින්ද මම මාර සතුටුයි ඒකින්ද. රග වලත් සම්ලි සර්, නිලාන් සර් මම සූතිවන්ත වෙනවා මේ ඔයගොල්ලෝ ඔක්කොම සපෝට් එකට. ඇත්ලෙටික්ස්ලත් සුදීපාල සර් හැම ඉස්සම උදව් කරාට මගේ ෆිට්නස් එක හැම ඉස්සම මේ කරාට කොහොමද සූතිවන්ත වෙන්නේ. මට කාගෙන් නමක් අමතක වුණා නම් කියන්න මට සමා වෙන්න. මට උදව් කරපු සියලු දෙනාම සූතිවන්ත වෙනවා.
මම මුලින් පටන් ගත්තේ තාත්තත් එක්ක පොඩි කාලේ ඉඳන්ම ගෙදර සෙල්ලම් කරනවා. ඒ වගේ තාත්තත් ගොඩක් ක්‍රිකට් වලට ඉන්ට්‍රෙස්ටඩ්. එතකොට පොඩි කාලේ ඉඳන්ම තාත්තත් එක්ක ගෙදර සෙල්ලම් කරා, මැචස් බලනවා. එතකොට අවුරුදු 10 11 ඉඳන් පටන් ගත්තා. ඊට පස්සේ තාත්තා මාව ඇකඩමියකට දැම්මා CCC School of Cricket නෙල්සන් මෙන්ඩිස් ගාව. එතන කෝචස් ගොඩක් හිටියා. එතන ඊට පස්සේ ලයිසන් වත්තල ඇකඩමියකට ගියා. එතන ඉඳන් under 13 සෙල්ලම් කරා එතන. ඊට පස්සේ එතන ඉඳන් මම වෙස්ලිකට ආවා under 15 වලදී. under 15 එතන under 15 17 19 මම 19 අවුරුදු under 19 අවුරුදු 4ක් ගැව්වා. නුගේගොඩ ක්‍රීඩා සමාජයට තමයි මුලින්ම ක්‍රීඩා ගන්න ගියේ. එතන ඊට පස්සේ කොවිඩ් ආපු හින්දා අවුරුදු දෙකමාරක් විතර ලංකාව ක්‍රිකට් තිබ්බේ නැහැ. ඊට පස්සේ මම ශ්‍රී ලංකා එයාර් ෆෝස් එකට ගියා under 23 එක ගහන්න. ඊට පස්සේ එතන under 23 සීසන්ස් දෙකක් ගැහුවා. ක්ලබ් සීසන්ස් ප්‍රීමියර් සීසන්ස් දැන් මේ තුන්වෙනි සීසන් එක යන්නේ. under 20 එකේ මේ දෙතිබ්බ මුල තිබිච්ච එකේ මේජර් ක්ලබ් ඉමර්ජින් එකේ මම ප්ලේ ඔෆ් ද ටූර්නමන්ට් වුණා. ඒකේ රන්ස් 380 ගණක් 382ක් ගහලා විකට් 35ක් ගත්තා. ඒක ප්ලේ ඔෆ් ද ටූර්නමන්ට් වුණා මම. ඒකේ SSC එකට 200ක් ගැහුවා. ඊට පස්සේ 5 විකට් හෝල්ස් දෙකක් ගත්තා. ඊට පස්සේ දැන් මේ අවුරුද්දේ යන ලිස්ට් සීසන් එකේ CCC එක 100ක් ගැහුවා. බෝල 64ට 100 ගැහුවා. ඊට පස්සේ දැන් ෆස්ට් ක්ලාස් සීසන් එකේ මම මේ පාර තමයි ෆස්ට් ක්ලාස් ඩෙබියු කරේ මේ යන සීසන් එකේ. ඒකේ තුන්වෙනි මැච් එකේ මම 100ක් ගැහුවා. 114ක් ගැහුවා බෝල 75ට පානසල් ස්පෝර්ට්ස් ක්ලබ් එකට. මම 200ක් ගැහුවා ඉමර්ජින් ටූර්නමන්ට් එකේදී. ඒක මට ගොඩක් ස්පෙෂල් වුණේ. ඒක ගැහුවේ SSC එකට. ඒකේ ස්පෙෂල් වුණේ හුඟක් අපි ඉස්සර බැට් කරලා අපේ 130 ගානට විකට් 7ක් ගියා. ඊට පස්සේ මායි නදීර ඉෂානුයි ලොකු පාර්ට්නර්ෂිප් එකක් ගියා 180ක. ඒකෙදී අනිත් පැත්තේ ගොඩ මේ හොඳ බෝලිං ඇටැක් එකක් හිටියා. කසුන් රාජිත ඊට පස්සේ under 19 World Cup ගිය බෝලර්ස්ලා හිටියා. මේ කසුන් හිටියා. ඒ ටික හින්දා ඒක මට ගොඩක් ස්පෙෂල්. අපි අමාරු සිටුේෂන් එකේ ඉඳන් ලකුණු 400ක් ගැහුවා. එතන විකට් 7ක් ගිහිල්ලා 130 ගානට තිබිච්ච වෙලේ 201 ඉඳන් මට ගොඩක් ස්පෙෂල් එක. ඩ්‍රාෆ්ට් එකේදී LPL ඩ්‍රාෆ්ට් එකේ මාව දාලා තිබ්බා. ඊට පස්සේ මම හෝප්ස් තිබ්බා මාව කවුරු ගනි පික් කරයි කියලා. ගෝල් ග්‍රේඩියස්ලා මේ පාර මම පික් කරලා දිනවා LPL එකට. ඒක දෙසැම්බර් එක ගහයි කියලා හිතනවා. මට ගොඩක් ස්පෙෂල් 100ක් ඒක මගේ මේඩන් ලිස්ටේ සෙන්චරි එක හින්දා. ඒකයි මම ගැහුවේ CCC එකට සෙන්චරි එක. ඒකේ හුඟක් ඉන්ටර්නැෂනල් එක්ස්පීරියන්ස් තියෙන බෝලර්ස්ලා හිටියා. මලින් පුෂ්ප කුමාර, නුවන් තුෂාර, ලක්ෂාන් සන්දකයන්, අශාන් ප්‍රියංජන් එයලා මේ ඉන්ටර්නැෂනල් එක්ස්පීරියන්ස් තියෙන හොඳ ප්ලේයර්ස්ලා. එතකොට මට ඒ සෙන්චරි එකේ බෝලර්ස්ලා එරෙහිව ගහන්න පුළුවන් වෙච්ච එක මට මේ ටිකක් ස්පෙෂල් සෙන්චරි මගේ මේඩන් ලිස්ටේ සෙන්චරි එක CCCට එක්ක ගහන්න පුළුවන් වෙච්ච ලොකු මේ සතුටක්. ඒ වගේම ඒකේ මගේ ස්ට්‍රයික් රේට් එක හොඳටම තිබ්බා. බෝල් 60ට මම 100 ගැහුවේ. ඒකින්ද මට ගොඩක් සතුටුයි 100 ගැන. පොඩි කාලේ නම් බෝල්ට හයියෙන් ගහන්න ආසයි හුඟක්. නමුත් ඒක ලොකුවට එහෙම හිතුවේ නෑ. නමුත් මේ අන්තිම අවුරුද්ද මාස 8 වගේ ඉඳන් ගොඩක් ස්ට්‍රයික් රේට් එක බලලා ස්ට්‍රයික් රේට් එක වැඩියෙන් තියාගෙන මම ගහන්න try කරනවා. ඒකට හුඟක් ආසයි. ඒකින්ද ඒකට හුඟක් වර්ක් කරනවා. මම මහල ජයවර්ධනත් එක්ක ශ්‍රී ලංකාවට කැමතියි. මම පොඩි කාලේ නම් මාස මගේ ෆේවරිට් ප්ලේයර් හින්දා පොඩි කාලේ නම්ම. ඒකයි පොඩි කාලේ නම් මාස කැප්ටන් කෙනෙක් ඉඳයි. ඊට පස්සේ කිරන් පොලාඩ් එක්ක කැමතියි. මම ගගා ෆලෝ කරන හින්දායි එයාගේ බැට් කරන විදිහට ආස හින්දා. ඉස්කෝලේ සෙන් සෙබස්ටියන්ස් මොරටු එක්ක මම මැච් බෑග් විකට් 11ක් අරගෙන 80ක් ගහලා මැච් එක ඒ කියන්නේ සෙන් සෙබස්ටියන්ස් ටීම් එක එතකොට සෑන් හොඳ ටීම් එකක්. අපි හොඳට කළා අපි ෆස්ට් ඉනින්ග් එකක් දින්නේ. ඒක නමුත් මම මැච් බෑග් 11ක් අරන් ලකුණු 70ක් නට අවුට් ගහලා මැච් එක ෆස්ට් ඉනින්ග්ස් දිනුවා. ඉස්කෝලේදී ක්‍රිකට් නෝන අමතක නොවන සිදුවීම වුණේ අපේ ඉස්කෝලේ ටීම් එක කට්ටියම ඉස්කෝලේ ලාවදී ඉස්කෝලෙන් එහට ඇවිල්ලා ආයි ඇතුළට ආපු හින්දා වුණා. නැත්නම් අපි එළිය මිටන හොගෙන්නේ නැහැ. කට්ටිය ආයෙත් ඇතුළට ආපු හින්දා ආයෙ වුණා අපි. අනාගත බලාපොරොත්තු පුළුවන් තරම් ඩොමෙස්ටික් ඇරීනා එකේ පුළුවන් තරම් හොඳට පර්ෆෝම් කරලා ශ්‍රී ලංකා ටීම් එක රිප්‍රසන්ට් කරන්න තමයි. ගණිතේ ක්‍රිකට් අරුණාම රග්බි වලට කැමති. කේලබ් ක්ලාක්. ක්‍රිකට් කෙනෙක් නොවන නම් දිගටම ඉගෙනගෙන ජොබ් එකක් මොකක් කරගන්න. ඔය යන්න පුළුවන් මැගිනුලි. වාහනය මම ඔෆ් රෝඩ් වල කැමති නම් මිත්සුබිෂි වලට හොඟක් කැමති.
ඔෆ් රෝඩ් වගේ 4x4 ඒ වගේ වාහන වලට කැමති හුඟක්. ට්‍රැවල් කරනවා වගේ තමයි හුඟක් කැමති. දුරට ගිහිල්ලා ට්‍රැවල් කරන්න තමයි හුඟක් කැමති. ලංකාවේ හුඟක්ම කැමති දෙනියයි පැත්තට කැමති. වැඩියම කැමති කරුණාගේ එයාර් ෆෝස් ග්‍රවුන්ඩ් එකේ ශ්‍රී ලංකාන්න. පිටරටක නම් ලෝඩ්ස් වල ශ්‍රී ලංකා. කම්මැලිම ක්‍රීඩකයා ආදිත්‍ය සීරිවර්ධන. ඇන්ඩ්‍රි රසල්. ගොඩක් කට්ටිය ඉන්න අය වගේ හසිත් ගීසර් එක්කෙනෙක්. ස්කුබිඩු. iOS, Facebook දෙකම නැහැ. පීසා ඇන්ඩ්‍රි රසල් T20 දෙකම කැමති. IPL ස්ටේට් ඩ්‍රයිව් පූල් හින්දි මූවි රේල් එක රවි අශ්වින් කොකබුර. මට තැන්කන් තියන්නේ මගේ අම්මටයි තාත්තටයි. විශේෂයෙන්ම අම්මා ගොඩක් මහන්සි වෙනවා මං වෙනුවෙන්. අම්මයි තාත්තයි මගේ මල්ලි. ඊට පස්සේ මම මුලින්ම ඉස්කෝලේ ගිය ලයිසන් වත්තල කෝචස්ලා හැම කෝච් කෙනෙක්මයි. ඊට පස්සේ වෙස්ලි කොලේජ් එකේ හැම කෝච්මයි USC පෙරරා, ප්‍රසාද් අමරසේකර, ගීතිස, ශානුකස, සිතුම්ස වගේ කෝචස්ලා ගොඩක් හිටියා. ඔක්කොම කෝචස්ලායි. ඊට පස්සේ මං ඉස්ලාම ශ්‍රී ලංකාවේ නුගේගොඩ ස්පෝර්ට්ස් ක්ලබ් එක. ඊට පස්සේ එයාර් ෆෝස් ස්පෝර්ට්ස් ක්ලබ් එකේ චේර්මන් සුරේෂ් ජයසිංහ ඒ වගේම එයාර් ෆෝස් එකට හුඟක් තැන්ක් කරනවා. මං දැන් අන්තිම අවුරුදු එකමාර මෙතන සෙල්ලම් කරන්නේ අවුරුදු දෙකක් වගේ. මට හුඟක් මේ තත්ත්වයට එන්න පුළුවන් වුණේ එයාර් ෆෝස් එකේ ඉඳලා. එතන ඒ ක්ලබ් එකට ඊට පස්සේ එතන කෝචස්ලා ඔක්කොම විශේෂයෙන් කෞශල්‍ය ගදසිංහ, ඊට පස්සේ ඉයන් ඩැනියල්, ගෑන් සිටිසෝම, කැප්ටන් රුක්මාල් අයියා, ඒ වගේ ඔක්කොම එතන ඉන්න ප්ලේයර්ස්ලායි මගේ ටීම් එකයි හැමෝම මතක් ගන්න ඕනේ එයාර් ෆෝස් එකේ. ඊට පස්සේ මම ප්‍රොවින්ෂල් ගාපු under 19 ප්‍රොවින්ෂල්ස් ගාපු ඒ කෝචස්ලා ඒ වගේම මට අමතක වුණා නම් ඒ හැම කෝච් කෙනෙක්මයි මට උදව් කරන හැමෝටම මම තෑන්ක් කරනවා. ගොඩක් කැමති චමින්ද වාසිත බෝල් කරන විදිහට බෝල් කරනවා. ඒ දවස්වල හයියෙන්ම ගොඩක් දාන්න පටන් ගත්තා ඉස්කෝලේ අවුට් වුණාට පස්සේ. ඇත්ලටික් කරා. ඉතින් මම මීටර් 100 200 400 ලොං ජම්ප් ට්‍රිපල් ජම්ප් එක්කම කරා. දසුන්න මට හම්බෙලා තියෙන්නේ මොන්ටිසෝරි යන කාලේදීම හම්බෙලා තියෙනවා. දැනගත්තෙත් එකට මාස්ටර් විද්‍යාලයට යද්දි 2020 සර්ජරි එකක් කරා ඇන්කල් එක. ඉතින් ඒකෙන් පස්සේ තමයි මම දැන් මේක දිගට ක්‍රීඩා කරන්න හම්බුනේ. මම ගොඩක් ආබාධ ලක් වෙලා තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේ වලදී මානසිකවත් වැටලා තියෙනවා. ඒ සර්ජරියෙන් පස්සේ තමයි මම කියන්නේ ෆාස්ටස්ම බෝල් කරේ දිගටම 150ට වඩා පන්දු යවුවේ. මගේ එකම ඒ කියන්නේ බලාපොරොත්තු තිබුණේ ලෝකෙම්ම ඒ වගේ ලීග්ස් වලට ක්‍රීඩා කරන්න. ඉතින් හොඳම ලීග් එක IPL. ඉතින් ඒක තමයි මගේ තිබ්බ තවත් ඉලක්කයක්. ඉතින් මම ඒකත් සපුර ගන්න හම්බුණා. කෝලි ඩීවිලියර්ස් එහෙම බැට් කරනලා මම ඇද්දට වතුර අරන් ගියා. ඉතින් ඒ සිටුවේෂන් එකේ දෙන්න කතා කරන්නේ මොනවාද කොහොමද පන්දු යවන්න මුණ දෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් මම ගොඩක් ඉගෙන ගත්තා. ජේසන් හෝල්ඩ් වෙස්ට් ඉන්ඩීස් ගොඩක් ඉගෙන මම දැකපු හොඳම නිහතමානී ක්‍රීඩකෙක්. අnder 19 ක්‍රීඩා කරේ නැහැ. ඉතින් මගේ ඉලක්කය තිබ්බේ කොහොම හරි කවදාරි ජාතික කණ්ඩායම ක්‍රීඩා කරනවා කියන එක. ඉතින් ඒ වෙනුවෙන් මම උපරිම කැපෙලා වැඩ කරා. තමන්ගේ දක්ෂතාවය ඒවා තියෙනවා. ඒවා ඉතින් වැඩි දියුණු කරගෙන ඒ ඉලක්කය තියාගෙන යන එක එතනට කවදාරි යනවා කියන එක ඒ විදිහට වැඩ කරන. ඉතින් අනිවාර්යෙන් සාර්ථක ගමනක් යන්න පුළුවන්. ආයිබෝන් නොදුටු මිනිසා. ඔහු එක්තරා කාලයක ශ්‍රී ලංකාවේ හිටපු වේගවත්ම පන්දු යවන්න. ඒ වගේම මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න ප්‍රමුඛතම වේග පන්දු යවන්න කියලාත් කියන්න පුළුවන්. ඒ වගේම මේ වෙනකොට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකයාගේ හොඳම මිතුරා අද නොදුටු මිනිසා දුෂ්මත චමීර. ආයිබෝන් දුෂ්මත. ආයිබෝන්. මේ දවස්වල අපි දැනගෙන හිටියා ටිකක් ඉන්ජරිස් තියෙන කාලයක් ආබාධයක් එක්ක හිටියේ. මොකක්ද අලුත්ම අප්ඩේට් එක? දැන් නම් පුහුණුවෙන් පටන් අරන් තියෙනවා. ඉතින් වර්ල්ඩ් කප් එක එනවා. ඉතින් ඒක කොහොමත් පුහුණුවෙන් දැන් සති දෙක තුනකට කලින් ඉඳන් පටන් ගත්තා. ඉන්ජරිය දැන් ගොඩක් දුරට හොඳයි. ඒක ඉතාම හොඳ පුවතක්. මොකද ඉස්සරහට අපිට ලෝක කුසලානයක් තියෙනවා. දුෂ්මන්ත චමීරගේ සේවය ඉතාම වැදගත් වේවි අපිට මේ තරඟාවලියේදී. ඉතින් අපි අද ඔහුත් එක්ක කතා කරන්න හදන්නේ ඔහු ගැන නොදුටු පැත්ත. අපි මෙතෙක් ඔබට නොකියු පැත්ත. අපි යමු කුඩා කාලෙට. කොහෙද ඉපදුනේ? කොහොමද ළමා කාලේ ගෙවුනේ? පවුලේ කවුද හිටියේ? ඉපදුනේ අය රාගම.
තාත්තගේ ගම බලාගම බටුවත්තේ අපි හෙතම අවුරුදු මයිපදිලා අවුරුද්ධයක් විතර හිටියේ. ඊට පස්සේ තමයි මීගමට අම්මා මීගමුවේ ඒ තමයි ඊට පස්සේ දැන් දිගටම ඉන්නේ මීගමුවේ. පවුලේ ඉන්නේ මායි මල්ලි නංගි ඉන්නවා, අම්මයි තාත්තයි මම මැරිකල් ඉන්නවා, පොඩි බබෙක් ඉන්නවා. ඒ ටික තමයි. ඔව් ක්‍රිකට් ක්‍රීඩාවට කොහොමද එළඹුණේ පොඩි කාලේ? අපි හැමෝම ආසයි ක්‍රිකට් ක්‍රීඩා කරන්න ශ්‍රී ලංකාවේ දරුවෝ. ඔබත් යම් කිසි දවසක ආරම්භ කරන්න ඇති ක්‍රිකට් ක්‍රීඩා කරන්න. කවදා වගේද ඔබට මතකයක් තියෙන්නේ ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණා කියලා? පොඩි කාලේ නම් ඉතින් ක්‍රිකට්ම තමයි බැලුවේ මේවා කරේ. මොකද තාත්තා ගොඩක් ආසයි ක්‍රිකට් වලදී. තාත්තා බලනවා ගොඩක් මැච් ඒවා ෆලෝ කරනවා. ඉතින් මාත් ඉතින් ඒවා දැකලා තමයි ඉතින් ක්‍රිකට් ගන්න පටන් ගත්තේ. අවුරුදු 3-4 ඉඳන් බැට් එක බෝලේ එල්ලලා තියෙනවා. ඉතින් ගගා හිටියා. පොඩි කාලේ වැඩියෙන් කැමති පන්දු යවන්නද ක්‍රිකට් ප්‍රතිකරණය දෙන්නද? පොඩි කාලේ කියන්නේ තේරෙන වයස වගේ වෙද්දී ඒ කියන්නේ මම පටන් ගත්ත ඉස්කෝල ගහන්නත් අවුරුදු 8-9 වගේ වෙද්දී වගේ තමයි ඉස්කෝලේ ක්‍රිකට් පටන් ගත්තේ. ඉතින් ඒක දවස්වල ගොඩක් කැමති චමින්ද වාසිත ඒ බෝල් කරන විදිහට බෝල් කරනවා ඒ දවස්වල. ඉතින් ඒක තමයි. ඔව් පස්සේ කාලෙකදී චමින්ද වාසික එකට පුහුණු වෙන්නත් උට අවස්ථාව ලැබුණා. ඉතින් ඒකත් අපිට කතා කරන්න පුළුවන් දෙයක්. ඊට කලින් අපි බලමු සොෆ්ට් බෝල් ක්‍රිකට්. ශ්‍රී ලංකාවේ ඉතාම ජනප්‍රියයි සැහැල්ලු පන්දු ක්‍රිකට්. ඉතින් මීගමුව ඔහුගේ උපන් පළාත ඒ පැත්තේ ඉතාම ජනප්‍රිය ක්‍රීඩාවක්. සැහැල්ලු පන්දු ක්‍රිකට් සහ පොඩි කාලේ මේ දරුවෝ එකතු වෙලා ක්‍රීඩා කරපු දේවල් ගැන කතා කරොත්. පොඩි කාලේ කියන්නේ අපේ ගෙවල් ළඟම ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් පොඩි කාලේ නම් ග්‍රවුන්ඩ් එකේ තමයි හිටියේ සෙල්ලම් කරේ. ඉතින් ගොඩක් වෙලාවට ඉතින් අපේ කට්ටිය ලොකු ඇත් එක්ක තමයි සෙල්ලම් කරේ මේ ඒ කාලේ. ඉතින් එතනින් තමයි පටන් ගත්තේ මුලින්ම ක්‍රිකට්. එතකොට මේ ලොකු ඇත් එක්ක සෙල්ලම් කරන එකෙන් ඔබට ලබා ගන්න ලැබුණා කියලා හිතෙන්නේ මොනවද? ඒ කියන්නේ දැන් අපි සමවයසේ ඇත් එක්ක ක්‍රීඩා කරද්දී ටිකක් දස්කම් දියුණු කරගන්න තියෙන අවස්ථාවන් අඩුයි. නමුත් වැඩිහිටියොත් එක්ක ක්‍රීඩා කරද්දී හැම වෙලේම අභියෝගයක් තියෙනවා. ඉතින් මොන හරි ඔබ හිතනවද විශේෂ දෙයක් එකතු වුණා කියලා වැඩිහිටියෝ එක්ක ක්‍රීඩා කරද්දී? ඔව් ඒ කියන්නේ මුලින්ම ඒ කියන්නේ අර ලොකු ඇත් එක්ක බයක් කියන එකක් තිබ්බා මුලින්ම. ඉතින් ඊට පස්සේ තමයි ෆිට උනේ. එතකොට ඉතින් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒගොල්ලන් ඒ කියන්නේ අපි මම එතන පොඩි වුණාට ඒගොල්ලන් එක්කම ඒ ගානට වගේ හිටියා. ගොඩක් නෑ ශරීරය නෙමෙයි. ඒ කියන්නේ දක්ෂතාවය අතින් එහෙම ගොඩක් මම ඒ දවස්වල ඉඳන්ම ෆාස්ට් බෝලින් තමයි ඉතින් කරේ. ඒකයි ෆීල්ඩින් එහෙම ඒ දවස්වල ගොඩක් හොඳට සොෆ්ට් බෝල් එකේ ඉතින් ඒගොල්ලෝ ලොකු ඇත් එක්කම ඒ ලෙවල් එකටම හිටියා. පාසල් ගියේ කොහෙද මුලින්ම ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ? පාසල් ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ කොයි පැත්තේද? මම මේකම හරිශ්චන්ද්‍ර විද්‍යාලයට තමයි ගියේ. ඉතින් ඒ අන්ඩර් 10 වගේ ඉඳන් ක්‍රීඩා කරා. අවුරුදු ඕලෙවල් වෙනකම් මම හරිශ්චන්ද්‍රේ හිටියේ. ඊට පස්සේ තමයි මාස්ටර් විද්‍යාලයට ගියේ. ඔව් ඒ වගේම ඔබ ඒ කාලේ තුනිරව ක්‍රීඩකෙක් පිතිකරුවෙකුත් එක්ක. ඉතින් මේ වෙනකොටත් ඔබට යම්කිසි පිතිකරණ හැකියාවක් තියෙනවා. අපි ඊටාම රස විඳින ඔබේ පහරවල්. ඒ වගේම ඒ කාලෙත් ඔබ පිතිකරණයටත් දස්කම් දැක්වුවා කියලායි අපිට අහන්න ලැබෙන්නේ. ඔව් ඒ කියන්නේ මම අන්ඩර් 15 වෙනකම්ම දිගටම ඒ කියන්නේ ඕපනින් බැට්ස්මන් ඕපනින් බෝල් විදිහට තමයි ක්‍රීඩා කරේ. ඔව් සෑහෙන විශේෂ දෙයක් ඒක. මොකද පන්දු යැවීමත් ආරම්භ කරලා පිතිකරණයත් ආරම්භ කරන්න එහෙමත් ක්‍රීඩකයෙකුට තමයි අවස්ථාව ලැබෙන්නේ. ලෝකයේම එහෙම ක්‍රීඩකයන් කිහිප දෙනා ඉන්නේ. ඉතින් තවත් දෙයක් අහන්න ඕනේ චමීර, මේ උස ආවේ කොයි කාලේද? ඒ කියන්නේ පාසල් කාලෙම ඔබේ උස අඳුනගත්තද නැත්නම් කොයි කාලෙද දැනගත්තේ මම උස යනවා මට වේග පන්දු යවන්න පුළුවන් කියලා? ඒ කියන්නේ ඕල් වලින් පස්සේ වගේ තමයි දැන් මම උස යන්න පටන් ගත්තේ. මම ඒ කියන්නේ 6-7 වගේ වසර ඉඳන් බයිසිකලේ තමයි ඉස්කෝලේ ගියේ. ඉතින් කිලෝමීටර් 2-3ක් හැමදාම පදිනවා. ඉතින් ටික සීට් අන්තිම කාලේ මම සීට් එක උස් කරලා පැද්දා. ඉතින් මම දන්නේ ඒකින්ද උස ගියේ කියලා. පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේදී තියෙන හොඳම මතකයන් මොනවද? අන්ඩර් 13 ගහද්දී මම රොයල් කණ්ඩායමත් එක්ක පැවිදි තරගයේදී කඩලු 8ක් දාගත්ත කෙනිමක. ඉතින් ඒක තමයි මගේ හොඳම පන්දය මේ දවස්වල. ඊට පස්සේ ෆස්ට් 11 ගහද්දී මාස්ටර්ලා විද්‍යාලයයි ඩීමෙසනට් දෙකයි එක්ක තිබ්බ තරගයේදී ආයෙ නැවතත් කඩලු 8ක් ලබා ගත්ත කෙනිමකදී. ඒ දෙක තමයි. ඒ දවස්වල කවුරුත් කිව්වේ නැද්ද ඔබ පන්දු යවන වේගය වැඩි අපිට සෙල්ලම් කරන්න අමාරුයි කියලා? නෑ, මොකද මම කියන්නේ හයියෙන්ම ගොඩක් දාන්න පටන් ගත්තේ ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ. ඉස්කෝල් එක හද්දී 130 35 වගේ තමයි පන්දු යවුවේ. ඊට පස්සේ තමයි මම කියන්නේ ස්පීඩ් එක වැඩි වුණේ.
ඒක ඉතාම හොඳ පුවතක්. අපි අහමු කොයි කාලෙද Tamanට වේගෙත් පන්දු යවන්න පුළුවන් කියලා විශ්වාසයක් ඇති වුණේ. ඒ වගේම කොයි කාලෙද ඒක පටන් ගත්තේ, කවුද ඒකට උදව් කළේ මුල් කාලෙදී? මං හිතන්නේ ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ under 19 ඉවරලා කෙත්තරාමේ ප්‍රැක්ටිස් යද්දී ඒක LPL එක තිබ්බ 2012. ඉතින් ඒකෙදිත් මම අයියෙම පන්දු 135 38 ඔය වගේ. ඒකෙන් පස්සේ ඒකෙන් තමයි මම ගොඩක් අය දැනගත්තේ කවුද කියලා. ඉතින් මොකද ඒක තමයි මම මුලින්ම ටීවී එක ඒ කියන්නේ ස්පීඩ් එක මුලින්ම මේ වැටෙන විදිහට ඒ වගේ තරගයක් ක්‍රීඩා කරේ. ඉතින් ඒකෙන් පස්සේ මං හිතන්නේ ආයෙ ස්පීඩ් වැඩි වුණේ මගේ රන් අප් එකේ ඔක්කොම හැදුවා. ප්‍රභාත් නිශ්ශංක තමයි රන් අප් එකේ ඒවා ටික ඔක්කොම මගේ හැදුවේ. ඉතින් ඊට පස්සේ තව වෙනස්කම් කරා ඉස්සරහට. ඒකෙන් රන් අප් එකෙන් තමයි මම හිතන්නේ ගොඩක්ම මගේ ස්පීඩ් එක වැඩි වෙන්න හේතු වුණේ. රන් අප් එක ඉතාම විශේෂයි. දැන් ඔබගේ රන් අප් එක අපිත් නරඹන්න කැමති දෙයක්. මොකද ටිකක් මල්ල ක්‍රීඩකෙක් වගේ ඔබ හරිම ලස්සනට එනවා සීමායිරට. ඒක ටිකක් ලංකාව වගේ රටක අමාරුයි. උස අයට ටිකක් අපි කියනවා අර එජිලිටි එක ටිකක් අඩුයි. ඉතින් ලස්සනට එහෙම එන්න අමාරුයි. ඔබ මොන හරි මල්ල ක්‍රීඩාවට සම්බන්ධයක් තිබුණාද මේ දුවන එකට ඒක එකතු වුණා කියලා හිතෙන්නේ නැද්ද? ඔව් අනිවාර්යෙන්ම මම හරිසන්දේදී ඇත්ලටික් කරා. ඉතින් මම මීටර් 100 200 400 ලොංග් ජම්ප් ට්‍රිපල් ජම්ප් ඔක්කොම කරා. ඉතින් මාස්ටර්ලා විද්‍යාලයට ආවට පස්සේ ඒක මම ඇතැල්ල ක්‍රිකට් විතරක් තෝරගත්තා. ඉතින් මම ඇත්ලටික් කරපු එක මට ගොඩක් ලොකු වාසියක් වුණා මේ ෆාස්ට් බෝලින් වලදී. ඔව් පාසල් කාලෙන් පස්සේ ඊට පස්සේ දේශීය ක්‍රිකට් වලට එද්දී ක්‍රීඩා සමාජ තරඟ වලට එද්දී ඔබට ගොඩක් අත්දැකීම් වලට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ නැති. ඔබ කොළඹින් පිට ක්‍රීඩකෙක් නිසා කොළඹට එද්දී ඒ කාලේ ගැන මතක් කළොත් මුල්ම ක්‍රීඩා සමාජය ඒ වෙනකොට තිබුණු මතකයන්? මුලින්ම ක්‍රීඩා කරේ මම ඉස්කෝලේ යන කාලෙදිම මීගමුලියොස් ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරා. ඉතින් ඒකෙදී ඩිවිෂන් 2 මම හිතන අපි ක්‍රීඩා කරේ. අපි ඒකේ චැම්පියන් වුණා under 23. ඒකෙදි මම කඩු 5ක් දාගත්තා ෆයිනල් තරඟයේදී. දසුන් ශානකව හම්බෙන්නේ කොයි කාලෙද? දසුන්න මට හම්බෙලා තියෙන්නේ මොන්ඩිසෝරි යන කාලෙදිම හම්බෙලා තියෙනවා. මම ඒක දැනගත්තේ අපි දැනගත්තෙත් එකට මාස්ටර් විද්‍යාලයට යද්දි. මොකද ඊට කලින් දැනන් හිටියේ නෑ. අපි දෙන්න එකම පෙර පාසලට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඕලෙවල් ඉවරලා මායි දසුනුයි එකට මාස්ටර් විද්‍යාලයට ගියේ. අපි දෙන්නම ගත්තා ඒ අවුරුද්දේ. එතනින් තමයි පටන් ගත්තේ. එක කණ්ඩායමේ ක්‍රීඩා කළාද දෙන්න? ඔව් අපි දෙන්නම එකම ක්ලාස් එකේ හිටියේ නෑ. ක්ලාස් 2 එකේ හිටියේ. නමුත් under 17 ඉඳන් එකටම ක්‍රීඩා කරේ. එතකොට තියෙන හොඳම මතකයන් ගැනත් අපි ඇහුවේ නැත්නම් මේක අඩුපාඩුවක් පාසල් ක්‍රීඩකයෝ හැටියට එකම ක්‍රීඩාගාරය බෙදා ගනිද්දී අනිවාර්යෙන්ම රසවත් මතකයන් නැති දසුන් එක්ක තියෙන හොඳම මතකයන් මොනවද ක්‍රීඩා කාලේ පාසල් කාලේ? මතකයන් කියන්නේ මට මතකයි දසුන් කිංස් එක්කද කොහෙද පේරාදෙණිය විශ්වවිද්‍යාල ග්‍රවුන්ඩ් එකේදී ලබාගත්ත ලකුණු 200ක් ඒක තමයි ඔහුගේ දැක්ක හොඳ මිනිමක්. ඉතින් මම හිතන 6 15ක්වත් ගහන්න නැති ඒකෙදී. මේ කාලේ වගේම තමයි නේද ඒ කාලේ? ඔව්. ඉතින් අර අපි ක්‍රීඩා සමාජ ගැන කතා කළා. ඊට පස්සේ කොළඹට එන්නේ කොයි කාලෙද? කොහොමද කොළඹ ක්‍රීඩා සමාජ වලට එකතු වුනේ? කොළඹ ක්‍රීඩා සමාජය නම් මුලින්ම ගියේ NCC ක්‍රීඩා සමාජය under 19 ඉවරණු ගාම්ම මම NCC ක්‍රීඩා සමාජයට තමයි මුලින්ම ගියේ. කොළඹ එන්න ගත්තේ කියන්නේ under 19 මම ස්කොඩ් වල හිටියා. ඉතින් එතකොට තමයි මම කොළඹ එන්න පටන් ගත්තේ. NCC එකෙන් තමයි මුලින්ම ඒ කියන්නේ ෆස්ට් ක්ලාස් පටන් ගත්තේ ක්‍රිකට්. ඔව් ඊට පස්සේ ඔබට එතරම් කාලයක් දේශීය ක්‍රිකට් ක්‍රීඩා කර ඉන්න සිදු වුණේ නැහැ. ඔබට ඉක්මනින්ම අවස්ථාව ලැබෙනවා ජාතික සංචිතයට එන්න. ඒකත් අපි කියමු අපි ප්‍රේක්ෂකයන්ට කොහොමද ජාතික සංචිතයට ආවේ? ටිකක් වේගවත් පන්දු යවන්න කැටිට තමයි මුලින්ම මට නම් මතක. ඔව් මට මුලින්ම ජාතික සංචිතයට ආවේ 2014 දෙසැම්බර් වල නවසීලන්තයේ පැවති තරඟාවලියක ටෙස්ට් වලට තමයි මම මුලින්ම සිලෙක්ට් වුණේ. මට ටෙස්ට් ක්‍රීඩා ගන්න හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මම වන් ඩේ ස්කොඩ් එකේ හිටියේ නැහැ. ඊට පස්සේ නැවතත් ලංකාවට ආවා. ඊට පස්සේ මම මතක විදිහට වන් ඩේ වලට ගියා. ඉතින් ඒකෙදි තමයි මට අන්තිම මැච් එක ක්‍රීඩා ගන්න හම්බුනේ. එදා දැනුණු දේවල් මොනවද? ඒ කියන්නේ ක්‍රීඩාගාරයේ
විවාහ විවේකයෙන් පසුව අපි නැවතත් තර්ස්ටන් විද්‍යාලයේ ක්‍රීඩාංගණයට අවතීර්ණ වනවා. තර්ස්ටන් විද්‍යාලය සහ ඩී.එස්. සේනනායක විද්‍යාලය අතර ක්‍රිකට් තරගයේ දෙවන දිනයයි ක්‍රියාත්මක වන්නේ. මේ වන විට ඩී.එස්. සේනනායක කණ්ඩායම පන්දු 27ක් අවසන් ලකුණු 93යි කඩලු 8යි. උදෑසන ආක්‍රමණශීලීව ආරම්භ කළේ උදෑසනදී ඩී.එස්. සේනනායක විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකරුවන්. නමුත් ඉක්මනින් කඩලු දැවී යාම ඔවුන්ට ලකුණු තිබුණත් කඩලු පැත්තෙන් අවාසියක් තමයි සිදු වුණේ. Tamanගේ වැරදි පහර තෝරා ගැනීම නිසා සෙනුර සිල්වාගේ ඉනිම පමණයි අපට රසවත් අත්දැකීමක් ලබා දුන්නේ. ඉනිම තනුග පලිහවඩන රන්දීශ බණ්ඩාරනායක නවක පිතිකරුවා තරග 7යි ඉනිම් 7යි ලකුණු 31ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. පිතිකරන සාමාන්‍ය 7.7ක්. අවුරුදු 16ක් තවම දිගු ගමනක් යා හැකි ක්‍රීඩකයෙක්. හොඳ උසක් තිබෙන ක්‍රීඩකෙක් වගේම හොඳ දඟපන්දු යවන්නෙක්, හොඳ පන්දු රකින්නෙක්. අජීවි පන්දුවක් බවට සටහන් කරනවා චාමර නයනජිත් විනිසුරුවරයා. මේ 27 වන පන්දුවාරය මේ ක්‍රියාත්මක වන්නේ. තවත් විශිෂ්ට පන්දුවකින් තනුග පලිහ වඩන ක්‍රියාත්මක වනවා. දිවා ආහාරයට ප්‍රථම යවූ පන්දුවාරයේ දී කඩුල්ලක් දවා ගැනීමට සමත් වූ ඔහු දැන් දිවා ආහාරයෙන් පසුව ක්‍රියාත්මක කරන පන්දුවාරයේදී තවත් කඩුල්ලක් බෙදවට්ටා ගන්නට සමත්කම් දක්වනවා. තනුග පලිහ වඩන දඟකැවීමක් තිබුණේ නැහැ. කෙලින් පන්දුව ගමන් කරන්නේ පිතිකරු හසුවනවා උගුලට. සාර්ථකයි පලිහ වඩන. ඉතින් දිවාහාරයෙන් පසු තරගයට සම්පූර්ණයෙන්ම Tamanගේ කණ්ඩායම ඉදිරිපත් කරනවා පියවරක් තබමින්. දැවි යන පිතිකරු රන්දීශ බණ්ඩාරනායක දැවි දැන්නම් කෙමෙන් තර්ස්ටන් කණ්ඩායම තරගයේ වැඩි වාසියක් කරගන්න ආකාරයක් අපට දක්නට ලැබෙනවා. තවත් කඩලු දෙකක් පමණයි දවා ගැනීමට තිබෙන ඩී.එස්. සේනනායක පළමුවෙනිම සීමා කිරීම වෙනුවෙන්. තවත් ලකුණු 104ක් ඔවුන් පසුපසිනුයි සිටින්නේ. පළමුවෙනිමේ ඉහළ වාසියක් කර ගැනීමට මේ වන විට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම සමත්කම් දක්වා තිබෙනවා. ලෙසඳු අර්ත්විදු අවසන් පිතිකරු ඩී.එස්. සේනනායක විද්‍යාලයේ ප්‍රථම පන්දුව තරමක් පායිනට බරව පන්දුව යවන්නේ. තවත් පිට ඉන්නේ පන්දුව පතිත කළහොත් යම් කිසි තර්ජනයක් එල්ල කරන්නට පුළුවන් මේ අවසන් පිතිකරුවන්. ඉතින් කිසිම අපහසුයක් නැහැ. තනුග පලිහ වඩන අත්දැකීම් සහිත දඟපන්දු යවන්නෙක්. ඒත් සමගින් පන්දුවාරය සාර්ථක පන්දුවාරයක නිමාව 28 වන පන්දුවාරයේ නිමාව. තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා සමවන්න. මේ තමයි ඒ ඉක්ුත් බිඳ වැටුණු කඩුල්ල. නිලකුණු පන්දුවක් සමගින් 28 වන පන්දුවාරය නිමාවනවා. මීටින් එක ඉවරද? ඔව්.
තනුක පලිහවඩ ඉතාම සාර්ථක පන්දු යෑමක නියැලී සිටිනවා මේ අවස්ථාවේදී. පන්දු වාර 6යි නිලකුණු පන්දු වාර 2යි ලකුණු 5යි කඩලු 4ක්ම දවා ගැනීමට සමත්කම් දක්වා තිබෙනවා. ඉතාමත් සාර්ථක පන්දු යෑමක ඔහු නියැලෙනවා මේ අන්තයෙන්. පූර්ණ සුලක්ෂණ තමයි ප්‍රතිකරණයට සූදානම් වන්නේ. වමතින් පන්දුවට පහර දෙන්නේ. ඔහු හොඳ පන්දු යවන්නෙක්. දඟ කැවීමක් තිබෙනවා. විහස් තෙවුමික ආරම්භ කරන්නේ පන්දු යැවීම. ඔහුට පතිතය තවමත් හමුුනේ නැහැ දිවාහාරයෙන් පසුව. ඩ්‍රයිව් කිරීමක් කරනවා කවර් ක්‍රීඩකයාගේ ප්‍රදේශයට පන්දු ඇදී යනවා. ලකුණක් නැහැ. එවර පිටතාග්‍රේ දැවටි පන්දු ඇදී යනවා. බැක්වර්ඩ් පොයින්ට් කලාපයට ලකුණකට අවසරයක් නැහැ. අවසන් කඩුල්ලේ සමෘතාවය මේ ක්‍රියාත්මක වන්නේ. ලකුණු 94යි. විහස් තෙවුමික උත්සාහ කරනවා නැවතත් කෙලින් පන්දුව යවා පිතිකරුගේ පිත්තත් පාවරණයත් අතරින් පන්දුව ගමන් කරවීමට හෝ කඩුල්ල මුවා කිරීමේ වරදට හසු කර ගැනීමට. සමහර විට දඟ කැවුනොත් උඩ පන්දුවක් වන්නටත් පුළුවන්. හොඳ පතිතයක පන්දු යවන්නේ. එවර ෆ්ලික් කිරීමක් කරනවා. ඩීප් මිඩ් විකට් කලාපෙන් ලකුණු 4ක් ලබා ගන්නවා. ඉතාමත් සාර්ථක පන්දු ස්ථානගත කිරීමක් කියන්නට පුළුවන් වමත් පිතිකරුවාගෙන්. ඔව් පන්දුවාරයේ නිමාව අපි පහර ගැන කතා කරමු ඊළඟ පන්දුවාරයේදී. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. තනුවක පලිග වඩන තවත් එක් කඩුල පමණ අවශ්‍ය වන්නේ ඒ විශිෂ්ට කඩලු පහේ අවස්ථාව සන්ටුහන් කර ගැනීම වෙනුවෙන්. මෙවැනි අවස්ථාවක් නැරඹීම රසවත්. අවසන් පිතිකරු තමයි ඉන්නේ. ඔහු කොහොමද සකස් කරන්නේ? පන්දු කිහිපයක් වැය කරાવી ඔහුට පන්දු කීයක් අවශ්‍ය වෙනවද? තනුග මේ වන විට වමත් පිතිකරුවාගේ පායින් ආක්‍රමණය කිරීමටයි දැඩි උත්සාහයක නියැලෙන්නේ. ලෙග්ස් ක්‍රීඩකයෙක් සමගින් ෆෝවර්ඩ් ෂොට් ලෙග් කී පන්දු රකින්නෙක් රඳවා තිබෙනවා. ඔය පන්දු රකින්නන් දෙදෙනාම මලින්ද පිතිකරුව රැවටීමට රඳවා තිබෙනවා කියලායි මට හිතෙන්නේ. ඔහු ආක්‍රමණය කරන්නේ කඩුල්ල මේ මොහොතේ. එවැනි උපක්‍රම අපි යොදා ගන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේදී. අවසන් කඩුල්ල. මේ බලන්න කෙලින් පන්දුව ගමන් කරන්නේ. ඔබ කිව්වත් වගේ අර පායින්න පෙදෙසේ පන්දු රකින්නන් දෙදෙනා රඳවා තිබුණට පන්දුව දඟ කැවෙන්නේ නැහැ. ඒත් එක්කම මේ වමත් පිතිකරුවා ගැන කියද්දී සාමාන්‍යයෙන් අනිකුත් පිතිකරුවන්ට වැඩිය කඩුල්ලේ ඌ එල්ලිලා ඉන්නේ ටිකක් වෙනස් විදිහකට අපි විශේෂයෙන් කතා බහ කරනවා ශිවනරින් චන්ද්‍රපෝල්ගේ බැටින් ස්ටාන්ස් එක ගැන. ඒ ආකාරයකට තමයි ඔහු කඩුල්ලේ එල්ලිලා ඉන්නේ. හොඳ පන්දුවක් දඟ කැවීමත් සමගින් නිපිලීම. තරමක් ඕපන් ස්ටාන්ස් එකක් අපි ඉංග්‍රීසි භාෂාවෙන් කිව්වොත් විවෘත කර තිබෙන්නේ පන්දු යවන්නාට ඔහුගේ ඉදිරිපස. නමුත් මීටත් වඩා විවෘත කරන අවස්ථාවන් තිබෙනවා. එවර දැවැන්ත පහරක් එල්ල කරනවා. ඩීප් මිඩ් විකට් කලාපයෙන් ලකුණු 4ක් අත් කර ගැනීමට සමත්කම් දක්වනවා ලෙසඳු අර්ථවිදු. පීඩනය නැවතත් හරවා යවනවා තනුග පලිහ වඩන වෙත.
එවර සාර්ථකයි ලසිත් ලෙසඳු අර්ථවිදු පන්දුවාරය අවසන්. එම හතරේ පහරත් සමගින් ලකුණු සියේ සීමාව පසු කර යාමට ඩී.එස්. සේනානායක කණ්ඩායමට හැකියාව උදා වනවා. විහස් තෙවුමික ක්‍රියාත්මක කරනවා අනෙක් අන්තයෙන් දකුණතින් පිටතක පන්දු යවන ක්‍රීඩකයා ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් හැඳවා තිබෙනවා. ඒ වගේම සිලි පොයින්ට් ක්‍රීඩකෙක් විහස් තෙවුමික පිතිකරුගෙන් පිටතට පන්දුව දගකවන්නේ. සමහර විට කෙලින් ඇදෙන පන්දුවක් කුමන මොහොතක හෝ පැමිණෙන්නට පුළුවන් වේගයත් සමගින්. එවර පියවරක් ඉදිරියට පැමිණ මිඩෝෆ් කලාපයට ඉහළින් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. කෙසේවත් පිත්තේ පිටත අග්‍රයේ දැවටි යන පන්දුව බැක්වර්ඩ් පොයින්ට් ක්‍රීඩකයා වෙතට ඇදී යනවා. නැවතත් Tamanගේ ඉලක්කය තුලම රැඳෙන්නේ විහස් තෙවුමික. ඔහු තේරුම්ගෙන තිබෙනවා ඉලක්කය මගහරවා ගත යුතු නැති බව. නමුත් තනතිරුවේ වේගය ටිකක් අඩු වී තිබෙන බවයි පෙනෙන්නේ මලින්ද. තරමක මන්දගාමී ස්වභාවකින් තමයි මේ වෙනදී තත්ත්වය ඇති යන්නේ. වරල් ලොෆ්ටන් ඔන් ඩ්‍රයිව් පහර ලොං ඔන් කලාපෙන් ලකුණු 4ක් අත් කරගන්නවා ලෙසඳු අතවි. කතා කරමින් හිටියා වගේම තනතිරුවේ මද වේගය උපකාර කර ගන්නවා Tamanගේ පහරට. නැවතත් ලෙසඳු අර්ථවිදු වේගවත් පහරකින් Tamanගේ ලකුණු සංඛ්‍යාව තවත් ලකුණු 4කින් ඉහළ නංවා ගන්නවා. මෙය තමයි ගැටලුව. සෙමෙන් දඟ කැවීම මේ තනතිරුවේ අප වසර කීපයක් පුරාම දැක තිබෙනවා. ඊටාම සෙමෙන් තමයි පන්දුව දඟ කැවෙන්නේ. නමුත් ඊයේ දිනේ හවසදී මලින්ද ඔබට මතක නම් වේගවත් දඟ කැවීමක් තිබුණා. ඒ නිසාම ඩී.එස්. සේනානායක විද්‍යාලයේ දඟ පන්දු යවන්න ඉතාම හොඳින් වාසිය සපයාගත්තා Tamanගේ පිළට. එවර කව කලාපයට ඉහළින් ස්ථානගත කිරීම ලකුණු 2ක් වෙනුවෙන් පිතිකරුවන් පැතිමාරු කර ගන්නවා. ලෙසදුට අයම ලකුණු 2 පන්දුවාරු 29ක් අවසන්. ඩී.එස්. සේනානායක කණ්ඩායම ලකුණු 109යි කඩලු 9යි. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. Did you submit the report? Not yet. When is the big match? තනුවක පලිගවඩන පන්දුවාරය ආරම්භ කරනවා. මේ වෙනට ඔවුන්ගේ පන්දුවට පහර දීම පන්දුවාරයකට ලකුණු 3.76ක 7.4ක පමණ වේගයක් තමයි රතුවාගෙන තිබෙන්නේ. හොඳ පන්දුවක්, හොඳ දඟ කැවීමක් තිබුණා. නමුත් පන්දු රකින්නෙකු සිටියේ නැහැ. පන්දුව ඉහළ නගින මොහොතේ අදීශය වරත් ආරක්ෂිතයි. මෙන්න පැමිණෙනවා වේගවත් පහරවල් වලට නමක් දිනාගත් පිතිකරු. මෙන්න පෙර පහර පිතේ අග කෙළවරේ වදින්නේ Tamanගේ ඇතුල් කෙළවරේ. ඔව් එවරත් ඔහුට සුපුරුදු ඩ්‍රයිව් කිරීමට උත්සාහය. නමුත් පන්දු රකින්නෙකු රඳවා තිබෙනවා ෂෝට් මිඩ් විකට්හි.
වරත් උඩ පන්දුවක් ලෙස රැක ගැනීමට තිබූ නාදය අවස්ථාවේදී බලමු. මම හිතන්නේ වරක් පතිතව තරමක අපහසු අවස්ථාවක් ඒ පන්දුව රකින්නට ෂෝට් මිඩ් විකට් කලාපයෙන්. ඔව්. හොඳ උත්සාහයක්. ඒ වරත් අපි කියනවා හීහෝ කියලා මෙවැනි රුවල් නැව් ආදී ක්‍රීඩාවල තිබෙන දෙයක්. මේ ආකාරයෙන් කඹයදීම එක පැත්තකින් කියන්න පුළුවන් ෆ්‍රෙන්ච් ක්‍රිකට් කියලා, ප්‍රංශ ක්‍රිකට් කියලා. අවසන් පන්දුවයි ක්‍රාම්බක වන්නේ 33 පන්දුවාරේ. නිලකණු පන්දුවක් සමගින් ආරක්ෂිතව ක්‍රීඩා කරනවා. පන්දුවාර 30ක් අවසන් 110යි කඩලු 9යි. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Senanayake කණ්ඩායම තවත් ලකුණු 87ක් පිටුපසින් සෙරෙන්නේ තර්ස්ටන් විද්‍යාලයේ පළමු ඉනිමට වඩා. ඒවර කෙටි පන්දුවක් නමුත් නිසි ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාවක් නැහැ. පසුපාදේ ඩ්‍රයිව් කිරීමට තව ටිකක් කාලය අරගෙන උත්සාහ කරන්න පුළුවන්. පන්දුව එතරම් වේගෙන් එන්නේ නැහැ. අපි බලමු. ඔව් ඒවර ඔහු වේගවත් පන්දුවකට තමයි උත්සාහ කළේ විහස්තෙවමික. නමුත් පන්දුව එන මාවතට පැමිණිය යුතුයි පහර එල්ල කරන්නට පෙර. දැන් ලෙසඳු වගේ පිතිකරුවෙකුට ඕනෑම විදියකට පහර එල්ල කරන්නට පුළුවන්. අපි මතක් කළොත් මුත්තයියා මුරලිදරන් වැනි පිතිකරුවෙක්. නමුත් අදීශ ඔහුගේ තාක්ෂණය තරම් නරක නැහැ. එවර ඉල්ලීමක් කරනවා. කෙසේ වෙතත් වෙනසුරු නිහඬයි මේ අවස්ථාවේදී. චාමර නයනජිත් සමගින් සුනිල් සිල්වා පිටියේ වෙනසුරන් ලෙස කටයුතු කරන්නේ. තියුණු දඟ කැවීමක් ශානික දේශප්‍රිය ඉල්ලීමක් කළත් පාදය ඔබට පෙනෙනවා ඇති සීමායිරෙන් පිටුපසයි තිබෙන්නේ. හානියක් නැහැ. අපිට මතක් කරගන්නට පුළුවන් මේ අවසන් කඩළුවල සම්බන්ධතාවයන් ගැන කතා කරද්දී පන්දු යවන්න ලෙස රංගන හේරත්ලා වගේ ක්‍රීඩකයන් ටෙස්ට් විශේෂයෙන්ම ටෙස්ට් තරගවලදී 2015 2016 තරග වාරවලදී කණ්ඩායමට ලබා දුන් සහාය ස්වීප් පහරවල් රිවර්ස් ස්වීප් පහරවල් මගින් ලකුණු සොරා ගැනීමට වුන් සමත් වුණා. ඉතාමත් වටිනා අවශ්‍යම මොහොතේ ලකුණු එක් කරමින් කණ්ඩායමට දායකත්වය ලබා දුන්නා. පන්දුවෙන් පමණ නොවේ පිත්තෙනුත් සැලකිය යුතු වටිනාකමක් වුන් ලබා දුන්නා කණ්ඩායමට. ඔව් එය මේ වන විට නූතන ක්‍රිකට් ක්‍රීඩාවේදී වැදගත් අංගයක් වෙලා තිබෙනවා. ඔබ ඕනෑම අංකයක පිතිකරුවෙක් වන්නට පුළුවන්. නමුත් පිත්තෙන් ඔබට ලැබෙන රාජකාරියක් තිබෙනවා. එය ඉටු කළ යුතුයි. ඔබට මගහරින්නට බෑ පෙර කාලයේදී වගේ. තවත් පන්දුවාරයක නිමාව 110යි කඩලු 9යි ඩී.එස්. සේනානායක විද්‍යාලය. තනුග පලිහවඩන ක්‍රම කිරීමට සූදානම්. 32 වන පන්දුවාරය නෙවේ. එවාර සියල්ලම මේ විමතියට පත්වනවා. දැවන්ත පහරකට උත්සාහයක් දැරුවා. කෙසේ වෙතත් ඔහුගේ පිත්තේ පන්දුව දැවටුනේ නැහැ. කඩුල්ලේ
ඉතාමත් ආසන්න අවස්ථාවක් කියන්නට පුළුවන්. කඩළු රකින්නාටත් පන්දුව නිසි අයුරින් රැක ගැනීමට හැකියාවක් උදා වුණේ නැහැ අවස්ථාවේදී. ඔව් තනුග පල්ලේ වඩන ඉතා අවාසනාවන්තයි මොහොතේදී. ඔහුගේ පස්වැනි කඩුල්ල ලබා ගන්නට තිබෙන අවස්ථා කිහිපයකදීම මේ වෙන විට මග හැරුණා. ආසන්න අවස්ථාවක්. එවරත් ආසන්න අවස්ථාවක් කියන්නට පුළුවන්. කෙසේ වෙතත් හානියක් සිදුවන්නේ නැහැ. ෂෝට් ලෙග් ක්‍රීඩකයා තවත් ඉදිරියට පැමිණිය හැකි ඔහුට. තනතිරුවේ තරම් වේගයක් නැහැ. එවර මිඩෝන් කලාපය දෙසින් ලොන් ඔන් හි පන්දු රකින්නේ ක්‍රදවා තිබෙනවා. එක ලකුණකට සීමා වනවා. තනුග පලිවඩන තවමත් ලකුණු 11යි ලබා දී තිබෙන්නේ. පන්දුවාර 8ක් යවා 9 වැනි පන්දුවාරයේ පන්දු 3කුත් අවසන් වී තිබෙනවා. නමුත් කඩුළු 5 දස්කමට තවත් එක් කඩුල්ලක් ඔහුට අවශ්‍යයි. ඒවරත් ඉදිරියට පනින්නට උත්සාහ කළේ අදීශයි. එවර හොඳ පන්දු යැවීමක්. මෙය තමයි දග පන්දු යවන්නෙක් දකින්නට කැමති දේ මලින්ද. ප්‍රතිකරු ඔබට ආක්‍රමණයේ යෙදෙනවා නම් ඔබට ඇටැක් කරනවා නම් ඔබට ලේසි. ඔබට පුළුවන් කඩුළු ලබා ගන්න. එවර හොඳ දගකැවීමක් තිබුණා. ඒ අවසරයෙන් තමයි ඔහුගේ ඉදිරි පාදයේ පන්දුව දැවටීමත් සමගින් තවත් තාමත් හොඳ පන්දුවක්. පෙර කිව් පරිදිම ෂෝට් ලෙග් ක්‍රීඩකයාට තව පියවරක් ඉදිරියට පැමිණිය හැකි නම් එවැනි භාග අවස්ථාවක් සම්පූර්ණ අවස්ථාවක් බවට පරිවර්තනය කර ගන්නට පුළුවන්. නමුත් ආරක්ෂාවත් වැදගත්. නැවත වරක් ආසන්න අවස්ථා කිහිපයක්ම එම පන්දුවාරය දක්නට ලැබුණා. 32 වන පන්දුවාරයේ නිමාව ඩී.එස්. සේනනායක කණ්ඩායම ලකුණු 111යි කඩළු 9යි. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. මීට වඩා ආක්‍රමණශීලී විය යුතුයි. මේ අවසන් කඩුල්ලේ සම්බන්ධතාවය ක්‍රියාත්මක වන්නේ ඩී.එස්. සේනනායක කණ්ඩායමේ. පන්දු රකින්න නිසි අයුරින් රඳවා තිබෙනවාද යන්න පිළිබඳව නායකයා සැලකිලිමත් විය යුතුයි. ඔව් සමහර විට කඩුල්ලක වෙනස පියවරක් අංශක කිහිපයක කෝණයක් වන්නට පුළුවන්. අප පෙර දුටුව අවස්ථා දෙකකදීම තවත් දකුණතට පියවරක් ෂෝට් ලෙග් ක්‍රීඩකයාට යා හැකි. නමුත් සිලි පොයින්ට් හි ඔහු සිටින ස්ථානයේ නිවැරදි. පන්දුව දඟ කැවෙන්නේ ප්‍රතිකරුගෙන් පිටතට නිසා. තමත් පහසුවෙන් ලකුණක් ලබා ගැනීමට සමත්කම් දක්වන අවසරෙන් ලෙසඳු අර්ථවිදු දෙවන පෙළ කණ්ඩායම තමයි නියෝජනය කළේ තර්ස්ටන් විද්‍යාලයේ. නමුත් ඔහුගේ දස්කම් මත තමයි ඔහුට අවස්ථාව ලැබුණේ සමාන ඩී.එස්. සේනනායක විද්‍යාලයේ. ඔහුට අවස්ථාව ලැබුණේ පළමු කණ්ඩායමට එන්න. ඉතින් දස්කම් පෙන්නුවොත් ඔබට අවස්ථාව තිබෙනවා කියන දේ පැහැදිලි වෙනවා ඩී.එස්. සේනනායක විද්‍යාලයේ පැත්තෙන්. ඊටම වැදගත්. ක්‍රීඩකෙක් හැටියට පාසලේ ක්‍රීඩා කරද්දී ඔබට ඒ අවස්ථාව ලැබෙන එක ඔබේ රිද්මයේ හොඳින් ඉන්න අවස්ථාවේදී. දැන් දෙවන පෙළ කණ්ඩායම වෙනුවෙන් ඔහු කඩළු 4ක් දවා ගත්තා. ඉන්පසු ඔහුට ලැබුණු පළමු තරගයේදීම කඩළු 5ක් දවා ගන්න සමත් වුණා. ඊයේ දිනේදී ඔබට මතක නම් පන්දුවාර 4ක් යවුවා කිසිදු ලකුණක් ලබා නොදී. හොඳ අවස්ථාවක් ඔහුට. තවත් තියුණු දග කැවීමක් දක්නට ලැබුණා එම පන්දුවේ විහස්ගෙන්. මේ තාමත් හොඳ පන්දුවීමක් කියන්නට පුළුවන්. පන්දු ලකුණු 3.48ක වේගයක් රඳවාගෙන තිබෙනවා පන්දුවාරයකට ඩී.එස්. සේනනායක කණ්ඩායම. එවර පන්දුව නිදැල්ලේ හැර යාමට සලස්වනවා. ඔබට පෙනෙනවා ඇති විහස් තෙවමික දැන් පන්දුව වේගෙන් යවන්නට උත්සාහ කරනවා. ඔහුට අවශ්‍ය වේගය තනතිරුවෙන් ලැබෙන්නේ නැහැ. ඒ තමයි හේතුව.
එවර ෆුල් ටොස් පන්දුවකට ඉදිරියට පැමිණ පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ විනිසුරු සුනිල් සිල්වා විමසා සිටිනවා චාමර නයනජිත් ස්ක්වයර් ලෙග් හි විනිසුරුගෙන් එය උඩ පන්දුවක්ද නැද්ද කියා. සමහර විට ඔහු රැකගත්තාද නැද්ද කියන ප්‍රශ්නේ විය යුතුයි. ඔව් දැවී යාමක් බව සටහන් කළා මේ මොහොතේදී විනිසුරු සුනිල් සිල්වා විසින් ඩී සේනානායක විද්‍යාලයේ අවසන් කඩුල්ලයි ඒ දැවියන්නේ සාර්ථකයි. තර්ස්ටන් විද්‍යාලයේ පන්දු යැවීමේ ඉනිමෙන් අපි බලමු හරියටම සිදු වුණේ කුමක්ද කියලා. පිත්තේ වැදුණු පන්දුව පාවරණයේ වැඩි ඉහළ නැගී සිලි පොයින්ට් පන්දු රකින්න රිෂෝන් විසින් රැකගන්නේ හොඳ උඩ පන්දුවක්. සාර්ථකයි. අවසන් කඩුල්ල වශයෙන් ලෙසඳු දැවිගේ ලකුණු 12කට 113යි ඩී සිනිම ලකුණු 12යි ලෙසඳු අර්ථවිදු. මීළඟ ඉනිම තර්ස්ටන් විද්‍යාලයෙන් කුමන මොහොතේ ලැබෙවිද කියලා අපි බලාගෙන ඉමු. තර්ස්ටන් විද්‍යාලයේ පැත්තෙන් ඔවුන් ඉතාම හොඳ පන්දු යැවීමේ සැසි කිහිපයක් අද දිනය තුලම පසු කරන්නට සමත් වුණා. ඒ වගේම විනිසුරුවන්ගේ සහයත් නරක නැහැ. ඔවුන් ඉතාම සාර්ථක දිනයක් අවසන් කළේ අද දිනය තුලදී. තර්ස්ටන් විද්‍යාලය තනුග පලිහ වඩනගේ අලංකාර පන්දු යැවීමේ සැසියත් සමගින් ගගන එල්ල කළ වේග පන්දු සැසියත් සමගින් තමන්ගේ කණ්ඩායමට වාසිය සපයා ගත්තා. මේ සැසියේ තවත් ලකුණු 84ක ඉදිරියක් තිබෙනවා ඔවුන්ට. මෙන්න තමයි ඩී සේනානායක කණ්ඩායමේ පළමු ඉනිම ලකුණු 113කට සීමා වුණා. එහිදී සෙනුර සිල්වා ඉතාමත් සාර්ථක වේගවත් ආරම්භයක් ලබා දුන්නා කණ්ඩායමට ලකුණු 32ක් පන්දු 18කදී. ඉන් අනතුරුව තරමක ඉක්මන් කඩලු කිහිපයක්ම බෙද වැටුණා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම තරගයට ප්‍රබල ලෙස අවතීර්ණ වුණා. ගගනගේ ක්‍රියාත්මක වීමත් සමගින් මුල් කඩලු 4ම හිමි කර ගැනීමට ඔහු සමත් වුණා. ලකුණු 26ක් ලබා ගත්තා මැදබල ශක්තිමත් කරමින් හිමන්ත. කෙසේ වෙතත් සම්බන්ධතාවල අඩුවක් පෙනෙන්නට තිබුණා ඉනිම පුරාවටම. ඒ අවසරයෙන් ඔවුන්ගේ ඉනිම ලකුණු 113කට සීමා වුණා. පන්දු 32යි පන්දු 5කදී අතිරේක ලකුණු 4ක් සමගින්. පන්දු යැවීම බැලුවොත් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම තමත් සාර්ථකයි. ගගන ඉනිම ආරම්භ කළ පන්දු 8යි කඩලු මුල් කඩලු 4 දවා ගැනීමට සමත් වුණා. ලකුණු 29ක් පමණක් ලබා දෙමින් තනුග පන්දු 9යි නිලකුණු පන්දු 2යි කඩලු 4ක් ලකුණු 11කට ඉතාමත් හොඳ ලකුණු ලබා දීමක් රඳවාගත් ඔහු පන්දු 6කට ලකුණු 1.22 පමණයි ලබා දුන්නේ. විහස් අවසන් කඩල දවා ගැනීමෙන් ඉනිම සීමා කිරීමට සමත් වුණා. පන්දු 10යි පන්දු 5කදී නිලකුණු පන්දු 6ක් සමගින් ලකුණු 40කට කඩලු 2ක් දවා ගැනීමට ඔහු සමත් වුණා. මේ ඔබ දකින්නේ තරගයේ විශේෂ අවස්ථා. තමයි පළමු කඩොල බෙද වැටුණු ආකාරය. කඩොල බෙද වැටුණු ආකාරය ඔබ මේ දකින්නේ. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ගගන විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. මුල් පන්දුවාර කිහිපයේදී ඉතාමත් මනා බවුන්සර් පන්දු කිහිපයකින්ම පිතිකරුවන් දවා ගැනීමට සමත් වුණා. උඩ පන්දු රැකීමත් හොඳ ඉහළ තත්වයක තිබුණා තර්ස්ටන් විද්‍යාලයේ පන්දු රකින්නන්ගෙන්. ඉන් අනතුරුව දග පන්දුවන්නන් තරගයට අවතීර්ණ වනවා. එක අපිට එක කඩලු දවා ගනිමින් විශේෂයෙන්ම තනුග පලිහ වඩන ගැන සඳහන් කළ යුතුමයි. තමත් සාර්ථක පන්දුවීමක ඔහු නියැලුණා. මේ තමයි අවසන් කඩලු කිහිපය ඔබ දකින. දිවා විවේකෙන් අනතුරුව ඔවුන් ඉක්මනින්ම ඔවුන්ට හැකියාව උදා වුණා ඩී සේනානායක විද්‍යාලයේම සීමා කර ගැනීමට. තරගයේ සාරාංශය දැනට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 197ක් රැස් කිරීමට සමත් වුණා. අද උදෑසන
ඉක්මනින්ම ඔවුන්ගේ ඉනිම නිමා කර ගැනීමට ඩී.එස්.සේනානායක විද්‍යාලයේ කණ්ඩායම සමත් වුණා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් විහස් ලකුණු 44යි. රිසෝන් තම මංගල තරගයේ ක්‍රීඩා කරන්නේ ලකුණු 33ක් ලබාගත් උද්දීපන් ලකුණු 33කින් ඉනිම සවිමත් කළා. පන්දු යෑමේදී දේශාන් පන්දු ලකුණු 27කට කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. පූර්ණ ලකුණු 45කට කඩලු 3ක් වගේම සෙනුර කඩලු 2ක් දවා ගැනීමට සමත් වුණා. පිළිතුරු ඉනිම දියත් කරමින් සිටි ඩී.එස්.සේනානායක කණ්ඩායම ලකුණු 113කට සියල්ලන් දැවී ගියා. සෙනුර ලකුණු 32ක් ලබා ගැනීමට සමත් වුණා. හේමන්ත ලකුණු 26යි. ලෙසදු ලකුණු 12ක් ලබා ගැනීමට සමත් වුණා. පන්දු යෑමේදී තමත් සාර්ථක පන්දු යෑමක නියැලීමට සමත් වුණා. තනුග පලිහ වඩන ලකුණු 11ක් පමණක් ලබා දෙමින් කඩලු 4ක් දවා ගැනීමට සමත් වුණා. ගගන ලකුණු 29කට මුල් පෙළ කඩලු 4ම දවා ගැනීමට සමත් වුණා. විහස් කඩලු 2ක් දවා ගැනීමටත් සමත් වුණා. ඒ අනුව ඩී.එස්.සේනානායක කණ්ඩායම තවත් ලකුණු 84ක් පිටුපසිනුයි සිටින්නේ තර්ස්ටන් විද්‍යාලයේ පළමුවෙනිමට වඩා. ප්‍රධාන පාලක මැදිරිය සමගින් අපි එක්වනවා. තවත් සුළු මොහොතකින් තර්ස්ටන් විද්‍යාලය දෙවන ඉනිම සමගින් අපි මුණ ගැසමු. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිටි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. ෆයිනල් ෂෝඩවුන් කැන්ඩි ස්පෝර්ට්ස් ක්ලබ් පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට ලොකු වැඩක්ද? නෑ කමක් නෑ කියන්න. බිග් මැච් එක කවද්ද? Did you submit the report? Not yet. When is the big match? Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මීටින් එක ඉවරද? ඔව් අනේ. බිග් මැච් එක කවද්ද? நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம்
Good afternoon and welcome. Second essay of the Thurstan innings just about to commence in the traditional encounter between Thurstan and Senanayake. If you haven't heard, Thurstan bowled out for 197 this morning, resuming from their overnight score, and DS in reply bundled out for a very poor 113 after getting off to a flying start thanks to Senura, but then nobody really going on to capitalize and make use of that start that he gave. So let's see what Thurstan has to offer in the second essay. The only thing that I can look at here is unless the DS come up with a magnificent bowling effort and try and bowl the Thurstan out for a low total and then try to make a match out of it. Otherwise, this is always going one way for a very, very tame draw. Good afternoon, Santosh. Good afternoon, Kosala. Yes, it was a very disappointing batting effort from the Senanayakans after getting off to a flying start. But now they've got the job to do with the ball. They need to focus and pick up some couple of early wickets and then maybe try to get themselves back in the game. But on the other hand, the Thurstanites will definitely want to bat on, as it is a traditional game. They would take this as a batting practice for the next game, and they would want to make it big here. Rishon Jansen has a point to prove. He did that in the first innings with a pretty decent knock of 33. But look at that stance, Santosh. That's what surprises me. Very hunched, very low down. I wonder whether that is a disadvantage to him or an advantage. I don't know, but it's a little bit unusual. Here's the first ball. Now look at the carry on that. It went on the second bounce to the wicketkeeper. Yes, I think now the wicket has got a bit more drier, and now we definitely saw some turn and bounce when the Thurstanite spinners were bowling. So I think the wicket has got a bit more drier, and the support for the paces will be very minimum till the ball is new. Udeep Veerasinghe got 37 as his highest score. He's not been among the runs. Got a 30 odd in the first innings. Obviously that's not updated into that what we saw. Santosh, on the stance of Rishon, anything that you want to comment on that? Yes, absolutely. I think his stance is a bit too open, more like Surya Kumar Yadav, but that is a different ball game. You know, Surya Kumar bats like that in the limited over matches rather, so that he could play the ball to wherever he wants. He's known as the 360-degree player. So batting with a stance like this in the longer format can do just that. I was about to mention that he can miss the ball that pitches outside of stump. He can miss the line, and more often than not, he will just edge it to the slip fielders or to the wicket keeper. Round the wicket is what Adisha has decided to come into Rishon. You know, that bounce looks very spongy, isn't it, now? Yes, absolutely. This is a good ploy, though, from the Senanayakan bowler. He realized that bowling over the wicket, he's not getting much bounce, but he's coming back around the wicket, and he decided to maybe bang the ball in and see what the pitch can offer. Continues to go short. Wonder whether that's the correct ploy. We saw some Senanayake batsmen get out for the short ball, but those are very poor strokes. He's been bouncing from both ends. Yes, I think credit should go to the Thurstanite new ball bowler. He knew he wasn't getting any support with the new ball pitching the ball up, and
he decided to bang the ball in and he got 4 wickets, which resulted in the downfall of the DS Senanayakeans. Yet to get off the mark, Thurstan, at the end of the first over. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. You saw on screen the traditional encounters, because we talked about the March Madness that happens next month. We know that what Papare.com really goes crazy during that month of March, and it's definitely a madness among the schools, starting off with the Thurstan Isipathana, Ananda Nalanda, Royal Thomian, St. Joseph, St. Peter's, and don't forget the battles of the hill capital between St. Anthony's and Trinity, Richmond Mahinda, DS Mahanama. So these are big games that happens during that period of March. And it's really something that teams look forward to. Santosh, you captained your college and you've been a part of a few big games. How is the whole atmosphere there? How is the pressure that comes in to you when you are about to play the big game? It's something very different. It's it's every schoolboy's dream to play a big match, and it's the pinnacle of school cricket. And when we started cricket, our target was always to play the big match one day for our school. And when that day dawns, when you realize that it's happening, it's still a dream. You're so excited, and at the same time you're so determined to perform. And for me personally, I didn't feel any pressure in my first big match, because for me, I love when there's a crowd, and the crowd gets me going. So it was just fun. I enjoyed the game, and I think that's what helped me perform in that big match. So how many big matches did you play? I played 3 big matches for my college. Purna starts from the Bauda Loka end. So spin and pace combination by Senanayake against the Thurstanites in the second essay. Purna bowled a decent spell in the first innings rather. Pushes in it quicker. Deepa will get off the mark. Something that we didn't see from the DS Senanayake games was the running between the wickets. I thought it was very poor. They didn't run the first run fast. They didn't make the ones into twos. They didn't make the twos into threes or whatever. And I hope even Thurstan, you see, on that occasion you run it down to third man. You got the slip fielder running behind the ball. It's always a chance of a second run, if you get that first run fast. Yes, it is very important to take that first run fast, because every run matters in any ball game, be it test, be it one days or be it T20s, because running between wickets is the most important thing, more than hitting boundaries. And what the Senanayakeans lacked in the first innings of their batting is the rotation of strike. I mean, they were only looking to score boundaries, but they weren't looking to rotate the strike and get the singles. Tries to go big, gets an inside edge. Will mark the end of the second over of the Thurstan second essay. Thurstan are 2 for none. ලොකු වැඩක්ද? නෑ කමක් නෑ කියන්න. බිග් මැච් එක කවද්ද? Coming back to these March Madness and the big matches, Santosh being a past captain, so when it comes to the big matches, does the school or the coaches just call you up and say, just come and speak to the boys, give them some encouragement, just have a chit chat with them, or do something? Does anything of that magnitude happen? When I was playing? When you were playing, and when you're not playing?
When I was playing, I was anyways continuously talking to our boys because when I was the year I was captaining, not a lot of guys had played the big match before, so they hadn't had that experience. So it was important to make them keep them ready, get them prepped for the big game, because you never know what could happen there. One mistake and the game could slide away. So it was very important for me to talk to the boys. But now my brother is playing, representing the college, so it's not easy for me to go and talk to the boys, because the coaches definitely want me, but then it's not right for me to go and talk to the boys. But the boys... the conflict of interest. Exactly. But the boys will definitely need some prepping before the big game. We're talking all this because nothing much in the centre has been happening. This is something that we saw in the first innings of Thurstan as well. They really just kept labouring on and labouring on. Both these batsmen trying to make a statement to the coaches that they're good enough to be at the big match on the 24th and 25th, which happens at the SSC. That's the first one that kicks off the March Madness. Though it's in February, we call it the March Madness. Ananda Nalanda, Royal Thomian, Joe Pete, super encounters, and even the one days that they play. Round the wicket goes Adisha. Short. Good thing that Udeepa did was he was keeping it down rather than trying to play it up. He kept it down. He'll pick up a single. Looks like the Senanayakans have opted to go with the short ball theory. They've got a short leg fielder in, and they're bowling into the body of the batsman. Rishon yet to get off the mark. I think with the new ball they should have tried to keep the ball up and try to swing it, but the captain's got other ideas, and I think they've opted to go with the shorter length rather. It's okay going with the short ball theory, but then you have to, that short ball needs to be more effective. Like make the batsman play at it. Make him think whether do I need to play at it, do I let it go, how it is coming, is it coming into my face, do I play the pull shot? Those are things there. But now the way this thing is going at the moment, you can say that Rishon is very comfortable in letting it go by. Yes, actually, usually the short ball tactic is used when the wicket is a flat wicket or a hard wicket where the ball is actually zipping off the surface. So because that creates the doubt on the batsman's mind whether to play it or to leave it. But on a wicket like this, when the batsman has all the time in the world to see the ball and leave the ball if he wants, or even if he wants to play. So I think it's up to the captain. I mean, you never know what's on his mind. Last ball of this over coming up. Just the 2 runs scored so far. Three overs have been completed. Thurstan made just only 2 runs. Well, we were talking about the March Madness, and this is what Papare.com is going to offer you during the March Madness. These are the matches that the traditional encounters that take place. Wow, that's a big list, Santos. That's a big list. Starts off with the Battle of the Brothers, Thurstan College taking on Isipatana. Then the Battle of the Maroons, Battle of the Blues. Then on to the Reverend James Cartman Cup. We move on to Gaul for the Lovers Choral. Then the one-day encounters at the SSC, Ananda College, was an Ananda College, and the Roy Tho. That's the big of them all, isn't it? The Royal Thomian played around 3 days. Those are all the fixtures. Those are the traditional big matches that take place. Not that Papare.com will be covering all that, Santosh, but we're trying. The Papare.com is definitely trying to maximally cover the best amount of matches. And don't forget, there's also a game that happens in Jaffna, a big game in Jaffna, and that's played on 3 days.
Yes, exactly. It's incredible how that big match is played amongst 3 days, and most of the Colombo schools don't opt to go with that, with the 3 days rather. This is good from Purna. He's keeping things tight at the moment. Allowing much for the batsman, but no chances taken by the Thurstan batsman. It's just a lunge forward. Santosh, now tell me, you got a left armer, going left arm around the wicket, but why a leg slip? Yeah, It absolutely. baffles me. Yeah. Yes, I mean, he's getting support and assist off the wicket as well, and it's very hard to imagine. It's very hard to understand why he has a leg slip. Because I didn't see any ball darting back. It's Yeah. just that it's been gripping and turning. Exactly, yeah. Tossed up, taken on the full and driven into the gap. Good bit of fielding. Just a single. That will mark the end of the over. It's just 3 runs on the board for Thurstan in their second essay. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. Well, when I saw that chart, we had one game called the Lovers' Quarrel, which happens in Gaul. That's between the Mahindra and Richmond. Well, in fact, February is the month of lovers as well. February 14th, Valentine's Day, and our producer is very interested to find out when is Valentine's Day. I don't think he was listening. Yeah. Mr. Producer, Valentine's Day falls on the 14th of February, if you're interested. Back live here, 3 for none. Thurstan just labouring on. 2 slips in place for Adisha. Sticking to the plan of... No, that's a no ball. Now that's been interesting to see. Was it a foot fault no ball, or whether he was cutting the popping crease? Because he's going around the wicket. It's very interesting to see that. You can have a look at the no ball. I think we might be able to tell you exactly whether it is a foot fault no ball or whether he was cutting that popping crease. Might have been a foot Might fault. have been a Yeah. fall there. Nothing much is happening with that short ball tactic. To me, it's negative cricket from both teams. Yes, exactly. It's negative, definitely negative cricket from both teams, because with the new ball, I would say maybe attack the stumps a bit more, because you could get anything you could with the new ball, any swing you have on offer. And also the fact, Santosh, that realize that both these teams are going in for a big game, going in for a big match. Might as well try and make use of this opportunity, because the game looks going nowhere. Might as well try my strength. If you're a bowler, let's see what I can do, what I have not done, and try something and try and think, okay, I can do this in another day. And on the other hand, the batsman need to try and, now that one moved away after it passed the batsman. Even the batsman just try to, with the minimum of risk, try to just do something that they don't do normally.
and try and create an opportunity for them to do that in the big game, get highlighted. Yes, I mean, these two batsmen did get a start in the first innings, but none of them, capitalized and converted that start. So I think if they could get some runs under their name, under the belt in the second innings, that will do a lot of good to them. That will, give them a lot of confidence. But if they're playing a very negative game, they're not going to be able to, get a big score today. They're into the fifth over. There's just 4 runs on the board, and now it became 5, I suppose, or 4. Whatever. It's 5. So this is something that you can't count for. Yes, there was no intent at all from the batsman's point of view. I mean, first shot of aggression from the Thurstan openers. It's Rishane Jansen who gets the first boundary of the second innings. Well, that was coming from Rishane Jansen's bat, because he started off really quick in the first innings. I mean, he took on the bowling, took on the fast bowlers, and but in the second innings it was a total different approach. It was short and wide, and he was good enough to put that into the gap. It was meant to be hit. So thank you very much is what the batsman would have said on that occasion. But I've not been impressed with Adish's bowling. It's just that I don't see him bowling to get a wicket. Yes, exactly. Like I mentioned earlier, I think with the new ball, you need to attack the stumps a bit more. You need to pitch the ball up and, create some doubts on the batsman's mind. Slower delivery to end over number 5 of the Thurstan second essay. It's 9 for none. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Purna starts the fresh over. I wouldn't mind that leg slip coming maybe in front of the offside. Create a little more pressure on the batsman for him to try and do a lap sweep like he did in the earlier innings and try to get them out in that fashion. But at the moment, I just still can't understand why the leg slip. Why? You can imagine it's a new ball, but I haven't seen anything darting back from Purna. He's just rolling it on, getting a little bit purchase off the wicket. Yes, I mean, like you mentioned, he did get out in the first innings by trying to play a lap sweep, and I don't understand why the DS Senanayake skipper would, put a fielder there and close that area for him without encouraging him to go for another lap sweep in the second innings. And like you mentioned, if you could get that leg slip into a catching position on the offside, that will create more doubt in the batsman's mind, because he's not looking to attack, so he's only looking to defend the ball, and that will sometimes put some pressure on him, and maybe he might play a false shot. Spot on there. That should be the intent, but at the moment I don't see any intent from both teams. Nine for none. Down the track, driven, but only as far as extra cover is concerned.
We're trying to get a move on. End of the over. It's 9 for none. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. Adisha to continue, but I think they're going to stick to the same plan. They got more feelers on the leg side for that short delivery. But he's shifted to going over the wicket now instead of going around the wicket. Goes with a short one. Rishon does well to duck under that one. Sometimes these balls that have been used for these games, obviously it's a traditional game. I think you need to provide, the schools need to provide their balls. But in tournament games, the Schools Cricket Association provides the balls for the games? Yes, they do. I think mainly for the tournament games, the school cricket does provide the balls. But traditional games, I think you could play with any ball you want to. So St. Peter's played another game with a Duke ball. So they were just trying things out. I think the Royal Thormian match also they tried with the Duke ball. Yes, they do. They do. They play their big match too with the Duke ball. The Duke ball gives you more swing, is it? Yes, it does. I mean, it's a great experience for the boys as well to play with different kinds of balls, and the Duke ball does give a bit more swing. It swings. Even the old ball does swing. If you look after the ball, it does swing for a longer period of time. Adisha shifts back to round the wicket. We've been talking about balls. I can remember during those earlier days, you get the 2-piece ball and the 4-piece ball. You still get the 2-piece ball? Yes, you do. But you can't play with the 2-piece ball. Yes, right? you can't play with the 2-piece, yeah. That's mainly for practice. Practice, yes. Because I know for a fact the 2-piece ball swings a lot. Yes. So these are little things that we bring to you because at the moment Thurstan just hanging in there. And Senanayake bowling on a very negative leg stump line, short pitch line. This is, to me, very poor cricket. Very negative cricket too, from both teams rather. I mean, DS Senanayake, should have come out attacking the batsmen a bit more, knowing that they lost on first innings. I mean, and Thurstan on the other hand, should have come out trying to attack the bowlers more and getting some runs under their name and gaining some confidence. This is good. This is good. That's a good bouncer. Good pace. But as I said, not proper intent of the game. This is just showing that he can bend his back. It was a bit of a quicker delivery from the previous ones. 9 for none. We're into the 7th over. This is the ground staff who made things possible yesterday after that rain interruption during the morning session. Let's see what Adisha has to finish off this over with. Driven on the up and taken. That is the end of St. Jansen.
going in for an expensive drive. There you go. Ball it full. Ball it on the stumps. You get your wicket. You get your reward. Yes, absolutely. There you see his weight was on the back foot waiting for that short ball, and you pitch the ball up and anything could happen on the front foot. And there you see a fall shot resulting in Rishon Jansen's wicket. Finally something to talk about. Definitely. So, Rishon Jansen departs for 4. Thurstan 9 for 1. තර්ස්ටන් විද්‍යාලය දෙවන ඉනිමේ ප්‍රථම කඩුල්ල ගෙවි ගිය පන්දුවරේ අවසන් පන්දුවට අදීශ දවා ගන්නට සමත් වෙනවා. රෙෂෝන් තමයි දැවී ගිය පිතිකරුවා. අනවශ්‍ය පහරක් වැඩි පරිස්සමට ගොස් දැවී ගිය කඩුල්ලක් ලෙසින් සඳහන් කළ හැකි. දැන් නවක පිතිකරුවා තර්ස්ටන් කණ්ඩායමේ නායකයා ශානික දේශප්‍රිය සූදානම් දෙවන කඩුල්ලට සමත්තාවේ ගොඩනගන්නට. තරඟ 10කදී ඉනින් 15කදී ලකුණු 450ක් වැඩිම ලකුණු 134ක් සමගින් ලබාගත් ක්‍රීඩකයෙක්. දක්ෂ ක්‍රීඩකයෙක් ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දිය හැකි ක්‍රීඩකයෙක් ලෙසින් නායකයාව හඳුන්වා දිය හැකි. දැන් ඔහු සූදානම් ඉනිම ගොඩනගන්නට මත් සමගින් එකතු වී සිටිනා සචින්. අයිබෝන් නලින්ද සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට. තර්ස්ටන් කණ්ඩායම ලකුණු 9යි කඩුල්ලයි පන්දුවාර 7ක් අවසානයේදී. ඉතින් රිෂෝන් සහ උදීප හෙදිරිසිංහ පාපි දැක්කා පළමු ඉනිම තුල ලකුණු 72ක ආරම්භක සම්බන්ධතාවයක් ගොඩනැංවුවා. පළමු දිනේ දෙවන තරඟ කාල සැසිය තුල. නමුත් අද දෙවන ඉනිම තුල නම් එසේ පහසුවෙන් ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් තර්ස්ටන් කණ්ඩායමේ මේ මුල් පෙළ සහ ආරම්භක ප්‍රතිකරුවන් පාලනය කිරීමට ඩී.එස්. සේනානායක විද්‍යාලයේ ආරම්භයේ සිටම ඔවුන්ගේ දඟපවුම් දෙවන්නන්ට වැඩි අවස්ථාවක් ලබා දුන්නා. අපි දැක්කා පළමුවෙනි මේ කඩලු 10ම ඩී.එස්. සේනානායක දඟපවුම් දෙවන්නන් හමුවේ තමයි බිඳ වැටුනේ තර්ස්ටන් කණ්ඩායමේ. සචින් අපට පෙනෙන්නට තිබෙනවා තර්ස්ටන් කණ්ඩායම මේ දෙවන ඉනිම ක්‍රියාත්මක කරද්දී ප්‍රථම ඉනිමේ මුල් පෙළ පිතිකරුවන් පන්දුවට පහර දුන්නාට වඩා යම්කිසි ආකාරයක මන්දගාමී ස්වරූපයකින් පිට හසුරවන ආකාරය දැන් මේ සෙනුර සිල්වා තමයි පන්දුවාරේ ක්‍රියාත්මක කරන්නේ. විශේෂයෙන් නලින්ද දැන් තනතිරුවත් එන්න මන්දගාමී වෙන ස්වභාවයක් තමයි අපිට පෙනෙන්න තිබෙන්නේ. අසංක මීට පෙර පැවසූ පරිදිම මේ තර්ස්ටන් තනතිරුව හැම විටම ගොඩක් වෙලාවට මන්දගාමී ලෙස තමයි හැසිරෙන්නේ. හැබැයි මේ තනතිරුවේ දඟ කැවීම සමග ඉපිලිම ඔබ දැනුත් දුටුවා ඉපිලීම නිරන්තරයෙන් වෙනස් වෙන. එය තමයි පිතිකරුවන්ට වැඩි පීඩනයක් බවට පත්ව තිබෙන්නේ. මන්දගාමී ස්වභාවය, දඟ කැවීම, ඉපිලුම මේ සියලු කරුණු කාරණා තෝරා බේරාගෙන පහර දීම ඉතාමත් වැදගත් මේ තනතිරුව මත. ඔබ සඳහන් කළා වගේම අප දුටුවා ඩී.එස්. සේනානායක කණ්ඩායමේ ඉනිම දිහා බලද්දී දැන් මේ පන්දු යවන ක්‍රීඩකයා සෙනුර සිල්වා ඉතාමත් වේගවත් ඉනිමක් ඔහු ක්‍රියාත්මක කරා. පන්දු අඩු සංඛ්‍යාවකින් ලකුණු 34කට අලංකාර ඉනිමක් මතක හිටින ඉනිමක්. ඉතින් එවන් ආකාරයේ ඉනිමක් ක්‍රීඩා කරන්නට තර්ස්ටන් කණ්ඩායමේ පිතිකරුවෙකුට හැකියාව ලැබෙවිද කියලා අපි බලමු. ඒ අතර වාරයේදී 8 වන පන්දුවාරයේ මේ නිමාව දකින්නේ ලකුණු 9යි කඩුළු 1යි. තර්ස්ටන් කණ්ඩායම ලකුණු 93ක් ඉදිරියෙන් සිටින්නේ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පළමු ඉනිමට වඩා. ඉතින් ඔවුන් ඉතාමත් හොඳ ස්ථාවරයක සිටිනවා. ඉතින් මේ තරඟය නරඹන ඔබට පුළුවන් අපි අවස්ථාව ලබා දුන්න උදෑසන ඩී.එස්. සේනානායක විද්‍යාලය පළමුවෙනි මේ ජයග්‍රහණය ලබා ගනීද නැද්ද කියන එක තමයි අපි ඔබලාගෙන් විමසුවේ ප්‍රේක්ෂක ඔබ සියලුම දෙනාගෙන්. ඉතින් බොහෝ දෙනෙක් පවසා තිබුණා නැහැ තර්ස්ටන් කණ්ඩායමට මේ පළමුවෙනි මේ වාසිය ලබා ගන්නට සමාන ඩී.එස්. සේනානායක විද්‍යාලයට පළමුවෙනි මේ වාසිය ලබා ගන්නට හැකියාවක් නොලැබෙවි කියලා. ඉතින් 54 දෙනෙක් ඔවුන්ගේ මතය පවසා තිබෙන්නේ තර්ස්ටන් විද්‍යාලයේ පළමුවෙනි මේ වාසිය ලබා ගනී කියලා. අනෙක් පසින් 46ක් කියා තිබෙන්නේ ඩී.එස්. සේනානායක පළමු ඉනිමේ වාසිය ලබා ගනී කියලා. කෙසේ නමුත් මේ තරඟේ පළමුවෙනි මේ වාසිය ලබා ගත්තේ තර්ස්ටන් විද්‍යාලය.
ඔව් සචින් ඔබ සඳහන් කළා වගේම ප්‍රේක්ෂකාගාරයේ සිටි සියලුම දෙනා මේ තරඟය අද thepapare.com හරහා සජීවීව නරඹන සියලුම දෙනා සිතූද ඒ ලෙසින්ම සිදු වී තිබෙනවා. ඔවුන් මේ තීරණය හිතන්නට හේතු වෙන්නට ඇති මේ තර්ස්ටන් ක්‍රීඩාංගණයේම තමයි අද දවසේදී ක්‍රීඩා කරන්නේ. ඒ වගේම තර්ස්ටන් පන්දුවේ මේ බලෑනිය ප්‍රබල පන්දුවේ මේ බලෑනියක් මිතින් මේ හැමදේම දැක්ක නිසා හැමදාමත් මේ සජීවී තරඟ අත්දැකීම thepapare.com හරහා බලන නරඹන ප්‍රේක්ෂකින් මේ තීරණයට එන්නට ඇති. එවර හොඳ ඩ්‍රයිව් කිරීමට උත්සාහය නමුත් කල්යල් මැනීම සහ ස්ථානගත කිරීමේ තරම්ම සාර්ථකුනේ නැහැ ශානික දේශප්‍රිය. අපි දුටුවා මේ දිනෙදිත් ඔහු පළමු ඉනිම තුල ඉතාමත් වේගයෙන් ප්‍රහාරාත්මක වේගයේ 100කට වැඩියෙන් රඳවාගෙන ඉතාමත් හොඳින් පන්දුවට පහර දුන්නා. නමුත් අවාසනාවන්ත ලෙස ඔහු දෙවි ගියා ලකුණු 31කට. කෙටි පන්දුවකට පන්දුව යවන්න යොමු වෙයි. ඒ අවස්ථාවේදී ශානික්‍ය බලාපොරොත්තු වුණා. නමුත් ඒ කෙටි පන්දුවක් නොවේ සචින්. පන්දුව බලාපොරොත්තු වුණාට වඩා බොහොමත්ම පහතින් තමයි පිතිකරුවා වෙත ඇදී ආවේ. පිතිකරුවා දන නවා පන්දුව නිදැල්ලේ හැරී යාමට අවස්ථාව ලබා දුන්නා. නමුත් පිතිකරුවා බලාපොරොත්තු වුණා වගේ නලින්ද ඔබ කිව්වත් වගේ තරම්ම හොඳ ඉපිලුමක් තනතිරුවෙන් ලැබුණේ නැහැ. ඉතාමත් පහතින් පන්දුව ඇදී ගියේ කඩළු රකින්න ක්‍රීඩක ගවිරු වෙත. ඒ වගේම සචින් අපට පෙනෙන්නට තිබෙනවා මේ තනතිරුව තුලදී මේ දෙවන ඉනිම වෙනුවෙන් තර්ස්ටන් කණ්ඩායමට පන්දු යොමු කරන ඩී.එස්. සේනානායක පන්දු යවන්නන් විශේෂයෙන්ම මේ ආදේශ වේග පන්දු යවන්න නිරන්තරයෙන් උත්සාහ දරනවා කෙටි පන්දු තුලින් පිතිකරුවන්ව පහරවල් කරා පොළඹවන්නට. නමුත් තවමත් කෙටි පන්දුවකින් කඩුල්ලක් දවා ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ ඔවුන්ට. ඩී.එස්. සේනානායක පිතිකරුවන් ප්‍රථම ඉනිමේදී තර්ස්ටන් වේග පන්දු යවන්නන්ට සිදු කරනු ලැබූ වරද තර්ස්ටන් පිතිකරුවන් දෙවැනි ඉනිමේදී සිදු නොකරන බවක් තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. නලින්ද ඒ වගේම එංගලන්ත ලයන්ස් ශ්‍රී ලංකාවේ තරඟයේ පළමු නිල නොවන ටෙස්ට් තරඟයේ සිව්වන සහ අවසන් දිනය මේ වන විට ගාල්ලේදී ක්‍රියාත්මක වෙනවා. එංගලන්ත ලයන්ස් කණ්ඩායම ලකුණු 333ක ඉලක්කයක් හඹා යමින් සිටින්නේ. ඔවුන් පන්දු වාර 17ක් තුල ලකුණු 59යි කඩළු 3යි. ඔවුන්ගේ ආරම්භක පිතිකරුවා දෙවැනි ඉනිම තුල විශේෂයෙන් ඇලෙක්ස් ලීස් ඔහු පළවෙනිමේදී අර්ධ ශතකයක් ලබා ගත්තා. නමුත් දෙවැනි ඉනිම තුල එක් ලකුණකට දවා ගන්නට සමත් වී තිබෙනවා ශ්‍රී ලංකාවේ පන්දු යවන්නන්. හසීබ් හමීඩ් ලකුණු 11යි. ටොම් හේන්ස් ලකුණු 20යි. ටොම් අබෙල් සහ ජොෂ් බොනන් තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ. ඉතින් මිලාන් රත්නායක තමයි මේ කඩුළු තුනම දවාගෙන තිබෙන්නේ. නවක යෝන් නැගියන වේග පන්දු යවන්නේ. කුරුණෑගලින් බිහිවුණු වේග පන්දු යවන්නේ මිලාන් රත්නායක. ඒ වගේම සඳහන් කරන්න ඕනේ ඔබ සඳහන් කළ තරඟයේ පිළිබඳව සටහන් කරද්දී අපි දකිනවා කලකට පසු දේශීය තරඟ රටාව තුල ශතක ද්විත්ව ශතක රැසක් මේ තරඟාවලියේදී අපට දැක බලා ගන්නට හැකියාව ලැබුණා. නිෂාන් මදුෂ්ක අපි කියන ආකාරයෙන් ලකුණු මැෂිමක් ආකාරයෙන් ක්‍රියාත්මක වෙමින් සිටිනවා. ශතක ද්විත්ව ශතක ඔහු පිත්ත හසුරුවමින් මේ මොහොතේදී ලබා ගනිමින් සිටින කාලවකවානුවක්. ඔහු ශ්‍රී ලංකා ටෙස්ට් ජාතික කණ්ඩායමේ දොරටුවට තට්ටු කරමින් සිටිනවා. බොහොමත්ම ඉක්මනින් අපට ඔහු ජාතික කණ්ඩායමේ දැක බලා ගන්නට හැකියාවක් ලැබේවි. අනිවාර්යයෙන්ම නලින්ද. ඉතින් තර්ස්ටන් කණ්ඩායම ලකුණු 94ක් ඉදිරියෙන් සිටින්නේ මේ ඉනිම තුල. තවත් පන්දු වාරයක් නිමාව ලකුණු 10යි කඩුල්ලයි තර්ස්ටන් කණ්ඩායම. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. Did you submit the report? Not yet. When is the big match? තර්ස්ටන් ඩී.එස්. සේනානායක තරඟය තර්ස්ටන් පිටියේදී ක්‍රියාත්මක වෙද්දී ආනන්ද විද්‍යාලය සහ මහනුවර ත්‍රිත්ව විද්‍යාලය අතර තරඟය පැවැත්වෙනවා. ආනන්ද මාවතේදී ආනන්ද කණ්ඩායම ලකුණු 102යි සියල්ලම දැවි ලබාගත්තේ ඔවුන්ගේ පළවෙනිමට. ත්‍රිත්ව පිළිතුරු පළවෙනිම ලකුණු 221යි සියල්ලම දැවි පළවෙනි මේ වාසිය ලබාගත්තේ මහනුවර ත්‍රිත්ව විද්‍යාලය.
ආනන්ද කණ්ඩායම සිය පිළිතුරු දෙවන ඉනිම ක්‍රියාත්මක කරමින් සිටින්නේ මේ අවස්ථාවේදී. ඔවුන් ලකුණු 47යි කඩලු 2යි මේ වන විට. ඔසචින් ඔබ සඳහන් කළ ආකාරයෙන්ම මේ වයස අවුරුදු 19න් පළමු පෙළ දෙදින ක්‍රිකට් තරඟාවලිය මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා පාසල් කණ්ඩායම් අතර 36ක්. ඔව් ඔබ සඳහන් කළා වගේම තරඟ 36ක් විදිහට ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තවත් නොබෝ දිනකින් ආරම්භ වන්නට නියමිතයි පාසල් මහා ක්‍රිකට් තරඟ. මේ මාසයේ ප්‍රථම මහා ක්‍රිකට් තරඟය කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර පවත්වන්නට නියමිතයි. එතෙන් පටන් පෙබරවාරි මාර්තු සහ අප්‍රේල් කියන මාස ත්‍රිත්වය පුරාවට මේ ආකාරයෙන් මහා ක්‍රිකට් තරඟ අසිරිය ඔබට දැක බලා ගන්නට හැකියාවක් තිබෙනවා. ඔව් නලින්ද අනිවාර්යයෙන්ම විශේෂයෙන් ද papare.com කණ්ඩායම දැනටත් මේ මාර්ච් මෑඩ්නස් උණුසුම ඔබ වෙතට තාමත් සමීපව ඔබ වෙතට සමීප කරන්නට තාමත් උණුසුම් ලෙස සමීප කරන්නට අපේ කණ්ඩායම දැන්ම වැඩ කටයුතු ආරම්භ කර තිබෙන්නේ. ඉතින් මේ මාසේ ඒ උණුසුම ආරම්භ වෙනවා විශේෂයෙන් 60 වන සහෝදරින්ගේ මහා සංග්‍රාමය සමගම. අපිට මේ අද දවසේදී ක්‍රීඩා කරන තර්ස්ටන් කණ්ඩායමේ ක්‍රීඩකීන් රැසක් ඒ තරඟයේදී දැක බලා ගන්නට හැකියාවක් ලැබේවි. අප බලමු මේ මහා ක්‍රිකට් තරඟ අසිරිය කලකට පසු තමයි සචින් ප්‍රේක්ෂකාගාරයේ ප්‍රේක්ෂකයන් සමගින් අපට විඳ ගන්නට හැකියාවක් තිබෙන්නේ. අප සඳහන් කරනවා හැමදාමත් මේ මහා ක්‍රිකට් තරඟවල අසිරිය පවතින්නේ ක්‍රිකට් තරඟයේ පමණක් නොවේ. මේ ප්‍රේක්ෂකාගාරය ලබන වින්දනයත් එක්ක. ඉතින් වසර ගණනාවකට පසුව තමයි ප්‍රේක්ෂකාගාරයේ ප්‍රේක්ෂකයන් සමගින් අපිට මේ තරඟ අත්දැකීම විඳ ගන්නට හැකියාවක් තිබෙන්නේ. ඔව් අනිවාර්යයෙන්ම ලෙන්ද විශේෂයෙන් වසර දෙකකට වැඩි කාලයකට පස්සේ තමයි විශේෂයෙන් කොවිඩ් ප්‍රශ්න ඒ වගේම රටේ පැවතිච්ච අයහපත් වාතාවරණ තත්ත්වයේ මේ සියලු බාධක ඉවරුණෙන් අනතුරුව අපිට නැවතත් අවස්ථාව තිබෙනවා පාසල් මහා තරඟ උණුසුම ක්‍රීඩාංගණයට ගොස් නරඹන්න. ඉතින් එය වෙනම අත්දැකීමක් බවට පත් වේ. එවර තරම් සාර්ථක කල්යල් මැනීමක් නෙමේ ශානික්‍ය දේශප්‍රියකින්. නමුත් ඔහුගේ වාසනාව තව දුරටත් ඔහුට අවස්ථාව ලබා දෙනවා කඩුල්ල මත රැඳී සිටින්නට. ඔසචින් ක්‍රිකට් ක්‍රීඩාව පමණක් නොවේ මේ දිනවල පාසල් අතර බොහෝමයක් ක්‍රීඩා සැනකෙළි ක්‍රියාත්මක වෙනවා. පාසල් වල තියෙන තරඟයන් අතරේදී මේ ඔබ දකින්නේ පුනරූපණය. මේ සෙන්රෝ සිල්වාගේ පළමු ඉනිම තුල ඔහු දැක්වූ කඩලු දස්කම ඔහු පළමු ඉනිම තුල අවසන් භාගයේ තුල පැමිණ කඩලු දෙකක් තවා ගන්නට සමත් වුණා. ඒ අනුව තවත් පන්දුවාරයක නිමාව සටහන් කරනවා සෙන්රෝ සිල්වා. ලකුණු 15යි එක් කඩුල්ලයි තර්ස්ටන් කණ්ඩායම. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU Hub.
මීටින් එක ඉවරද? ඔව් අනේ. බිග් මැච් එක කවද්ද? This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. ලකුණු 15යි කඩොළු 1යි තර්ස්ටන් දෙවන ඉනිමයි ක්‍රියාත්මක වෙමින් පවතින්නේ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය කුමාර දේවපුර ක්‍රීඩාංගණයේ ලකුණු 99ක ඉදිරියක් සමගින් තමයි මේ මොහොතේදී තර්ස්ටන් ප්‍රථම ඉනිම ක්‍රියාත්මක වෙමින් පවතින්නේ දිනේ දෙවන සැසිය තේපානයේට ප්‍රථම ක්‍රියාත්මක වන සැසිය තමයි මේ මොහොතේදී ක්‍රියාත්මක වෙමින් පවතින්නේ තවත් දෙවන ඉනිමේ කඩොළු 9ක් තර්ස්ටන් කණ්ඩායම සතුයි ඔවුන්ට හැකියාවක් පවතිනවා පූර්ණ තරඟ ජයග්‍රහණයක් වෙනුවෙන් උත්සාහයක් දරන්නට දැන් නව පන්දුවාරය වෙනුවෙන් Tamanගේ 6 වන පන්දුවාරය දිගින් දිගටම ක්‍රියාත්මක කරන අදීශ සූදානමින් පන්දුව යොමු කරන්නට ප්‍රථම පන්දුව නිදැල්ලේ යවන්නට අවස්ථාවක් සලසා ගන්නවා ශානික්‍ය දේශප්‍රිය අද තරඟය ඊයේ දිනේදී වර්ෂාවෙන් බාධාවක් එල්ල වුණා තරඟයේදී ඉන් අනතුරුව පන්දුවාර 54ක් පමණයි ක්‍රියාත්මක කරේ ඊයේ දවසේදී. ඒ නිසාවෙන් අද දවසේදී යම්කිසි පන්දුවාර ප්‍රමාණයක වැඩි වීමක් සමගින් අද දවසට ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙන සිටියා පන්දුවාර 108ක්. අප බලමු අද දවසේ කාලගුණික තත්ත්වයක් එක්ක මේ පන්දුවාර සංඛ්‍යාව ක්‍රියාත්මක කරන්නට හැකියාවක් ලැබෙවිද කියලා. සචින් අපි විවේක වේලාවේදී කතා කරා තර්ස්ටන් කණ්ඩායමට හැකියාවක් පවතිනවා. තේ විරාමයට ප්‍රථම ඉක්මන් ලකුණු ප්‍රමාණයක් ලබා ගනිමින් පූර්ණ තරඟ ජයග්‍රහණයක් වෙනුවෙන් උත්සාහයක් දරන්නට මේ ගැන ඔබට මොකද කියන්න තියෙන්නේ? කොනලින්ද ඇත්තටම ඔවුන් පළමු ඉනිමේදී මේ වන විට ලකුණු 99ක වාසියක් ලබාගෙන තිබෙනවා. ඉතින් මේ තනතිරුව හැසිරෙන ආකාරය සහ තර්ස්ටන් කණ්ඩායමේ ඉන්න පන්දු යවන්න නද උදෑසන පන්දු යවපු ආකාරය සලකලා බැලුවම ඔවුන්ට තව ලකුණු 80ක් පමණ ඉක්මනින්ම ලබා ගන්නට පුළුවන් නම් 80ක් 100ක් පමණ ඔවුන්ට මේ ලකුණු ප්‍රමාණය ලබාගෙන ඔවුන්ට ඉනිම අත්හිටවලා තරගයක යම් ප්‍රතිඵලයකට යන්නට පුළුවන් මට්ටමකට රැගෙන යන අවස්ථාවක් තිබෙනවා. ඉතින් ඩී.එස්. සෙනනායක විද්‍යාලය මේ පළමුවෙනිම තුලදී ලබාගත්තේ ලකුණු 113ක් පමණයි. ඉතින් ඒනුත් සෙනුර සිල්වා ඒ වගේම හිමන්ත කේෂාන් තමයි වැඩි ලකුණු අතරට පැමිණේ. ඉතින් තර්ස්ටන් කණ්ඩායමේ පිතිකරුවන් මේ දේ හිතේ තියාගෙන ක්‍රීඩා කළොත් ඔවුන්ට අනිවාර්යයෙන්ම ජයග්‍රහණයකට යන්න පුළුවන් වේවි. මේ තනතිරු හැසිරෙන ආකාරය සහ මේ තිබෙන වාතාවරණය අනුව ඔව් සචින් මේ තර්ස්ටන් කණ්ඩායමේ අපි කියන විදිහට හෝම් ග්‍රවුන්ඩ් එක ඔවුන්ට හුරු පුරුදු ක්‍රීඩාංගණය ඔවුන් නිරන්තරයෙන් ක්‍රීඩා කරන ක්‍රීඩාංගණය ඉතින් එහි වාසිය ඔවුන් උපරිමයෙන්ම ලබාගත යුතුයි කියලා මම විශ්වාස කරනවා. ඔව් නලින්ද තව දෙයක් මතක් කරන්න ඕනේ විශේෂයෙන් තර්ස්ටන් කණ්ඩායම තමයි දැන් ගෙවුණු වසර දෙකක කාලය පුරාවටම සීමිත පන්දුවාර ක්‍රිකට් තරඟාවලිය අනුශූරයෙන් බවට පත් වුණේ. එහි ශූරයින් බවට පත් වුණේ ගෙවුණු වසර දෙකේදීම සාන්ත පීතර විද්‍යාලය. ඉතින් ඔවුන්ට වේගින් පන්දුවට පහර දෙන්නට බැරි කණ්ඩායමකුත් නෙමෙයි. ඔවුන් ඒ දේ සිදු කර තිබෙනවා ගෙවුණු වසර දෙක තුනක කාලය පුරාවටම. අනිවාර්යයෙන්ම සචින් මේ ක්‍රීඩකීන් සියලුම දෙනා තවත් නොබෝ දිනකින් ලැබෙන මහා ක්‍රිකට් සංග්‍රාමයන් වගේම මේ ඔවුන්ට ගෙවෙන්නේ ඉතාමත් කාර්යබහුල තරඟ සමයක්. දිගින් දිගටම තරඟ වලින් ක්‍රීඩා කරන්නට ඔවුන්ට හැකියාවක් තිබෙනවා. ඉතින් මේ ක්‍රීඩකීන් අද දවසේදී ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයක් දැනටමත් ලබාගෙන අවසන්. ඒ නිසාවෙන් බොහොම සැහැල්ලුවෙන් යුතුව ක්‍රීඩා කරන ස්වභාවයක් තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. ඒ අනුව තවත් පන්දුවාරයක නිමාව ලකුණු 17ක් කඩුල්ලයි තර්ස්ටන් දෙවනි ඉනිම.
දැන් ලකුණු 101ක හිනිමේ වාසියක් තිබෙනවා. වැඩි වාසිය සහ වැඩි ගෞරවය තිබෙන්නේ තර්ස්ටන් කණ්ඩායම සතු. ඉතින් නලින්ද අද දිනය තුල තර්ස්ටන් පළවෙනි මේ කඩලු 2ක්, සේනානායක පළවෙනි මේ කඩලු 10ක් සහ තර්ස්ටන් දෙවෙනි මේ කඩලුක් දැවී ගොස් තිබෙනවා. සමස්තය කඩලු 13ක් බිඳ වැටී තිබෙනවා මේ ගෙවුණු පන්දුවාර ප්‍රමාණය තුල. ඔසචින් ඔබ සඳහන් කරා වගේම කඩලු 13ක් අද දවසේදී දැවි ගොස් තිබෙනවා. පන්දුවාර 55ක් ක්‍රියාත්මක වී තිබෙනවා නලින්ද. මේ පන්දුවාර 55 තුල කඩලු 13ක් බිඳ වැටී තිබෙනවා. ඔබ සඳහන් කරව විදිහටම ලකුණු 145ක් වගේ ලකුණු ප්‍රමාණයක් ඇතුළත තමයි මේ කඩලු 13ම දැවි ගොස් තිබෙන්නේ. අද දවස ඒ විදිහට බලද්දී වැඩි වශයෙන්ම පන්දු යවන්නන්ට වාසිදායක ආකාරයෙන් තමයි මේ තනතිල්ල ක්‍රියාත්මක වී තිබෙන්නේ. අතරවාරයේදී අපි දකිනවා සචින් මේ තනතිල්ලේ දැන් පන්දුව එතරම් ඉපිලීමක් සහිතව නෙවෙයි පිටිකරුවා වෙත ඇදී එන්නේ. පිටිකරුවා බලාපොරොත්තු වෙන ඉපිලීම ඇතැම් අවස්ථාවල පන්දුව ඔහු වෙතට ඇදීෙද්දී දකින්නට ලැබෙන්නේ නැහැ. මොනලින්ද යම් ස්ථානයන් කිහිපයක් තිබෙනවා ඒ ඉපිලීම එකවරම අඩාල වෙන. ඉතින් පන්දු යවන්නන් වැඩි වශයෙන් උත්සාහ කරනවා එම ස්ථානයන් වල පන්දුව පතිත කරමින් ඒ දෙගිඩියාවට පිටිකරුවා පත් කරන්නට ඉපිලුම අඩු වැඩි වන ස්ථානයන් වල පන්දුව පතිත කරමින්. ඒ වගේම සචින් අපට පෙනෙන්නට තිබෙනවා පිටිකරුවාගේ පිට ඉන්නට එපිටින් පන්දු රකින්න 4 දෙනෙක් රඳවා තිබෙන ආකාරය. ප්‍රථම ඉනිමේදී සේනානායක කණ්ඩායමේ නායකයා මේ ක්‍රමයේම අනුගමනය කරනු ලැබුවා. සාර්ථක වූ අවස්ථාවන් රසක් අපි මේ අවස්ථාවේ දුටුවා. ඒ වගේම අපට දකින්නට තිබෙනවා සචින් තර්ස්ටන් ප්‍රථම ඉනිමේදී සෙනුරව සේනානායක කණ්ඩායමේ නායකයා භාවිතා කළේ බොහොම පසු පෙළ පන්දු යවන්නෙක් විදිහට තමයි. නමුත් මේ දෙවන ඉනිමේදී මුල් පෙළ පන්දු යවන්නෙක් විදිහට හුව යොදාගෙන තිබෙනවා. ඒ අතර වාරයේදී නිමාව දකිනවා 12 වන පන්දුවාරය ලකුණු 17යි කඩලු 1යි. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. ලින්ද අපි ඔබ පෙර පන්දුවාරයේදී පැවසුවා තවමත් විශේෂයෙන් සෙනුර සිල්වා පසු පෙළ පන්දු යවන්නෙක් විදියට තමයි පළවෙනිම තුල පාවිච්චි කරේ නැත්නම් භාවිතා කරේ. නමුත් මේ ඉනිම තුල ඔහුට නව පන්දුවෙන් පන්දු යැවීමට අවස්ථාව ලබා දී තිබෙනවා දෙවන ඉනිම තුල. නමුත් ආදීශ බණ්ඩාරනායක වේග පන්දු යවන්නා ලෙස නව පන්දුවෙන් පන්දුවාර 6ක් ක්‍රියාත්මක කර තිබෙනවා. පූර්ණ සුලක්ෂණ පළවෙනිමේදී කඩලු 3ක් දවාගත් සාර්ථකම පන්දු යවන්න තවමත් පන්දුවාර 3ක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. ඒ හැරෙන්නට සෙනුර පන්දුවාර 3ක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඉතින් තවමත් දේශාන් හෙට්ටිගේට අවස්ථාවක් ලැබී නැහැ මේ පන්දුවාර 12 තුල. ඒ අතර වාරයේදී නැවත වතාවක් පූර්ණ සුලක්ෂණ කැඳවා තිබෙනවා රූපවාහිනී යාන්ත්‍රයෙන් පන්දු යවන්නට. ප්‍රථම ඉනිමේ කඩලු 3ක් දවා ගන්නට සමත් වුණු පන්දු යවන්න. සඳහන් කළ යුතු විශේෂයක් අපි දකිනවා සචින් මේ සේනානායක කණ්ඩායමේ පන්දු යවන්නන්ගේ විශේෂයෙන්ම දඟ පන්දු යවන්නන්ගේ තර්ස්ටන් ප්‍රථම ඉනිමේ මේ දඟ පන්දු යවන්නන් පන්දු යැවීමේදී අපි දුටුවා පන්දුවාරයේ පන්දු කිහිපයක් ඔවුන් ඉතාමත් හොඳින් පන්දු යවලා කඩලු ලබාගත හැකි පන්දු යවලා එක් පන්දුවක් හෝ දෙකක් ෆුල් ටොස් පන්දු යොමු කරනවා. ඉතින් මේ හේතුවෙන් අපි දැක්කා ලකුණු 50කට වගේ ආසන්න සංඛ්‍යාවක් තර්ස්ටන් පිටිකරුවන්ට ලබා දෙන්නට උන්ට සිදු වුණා ඒ දුර්වල පන්දු හේතුවෙන්. නමුත් මෙවර උන්නේ පාලනය සමගින් තමයි පන්දු යැවීම සිදු කරන්නේ. ඔවුන් පාඩමක් ඉගෙනගෙන තිබෙනවා ප්‍රථම ඉනිමෙන් පස්සේ. විශේෂයෙන් නලින්ද නව පන්දුවෙන් පන්දු යැවීමේදී එතරම් ලේසි නෑ. ඉතින් මේ පන්දු යවන්නන් මේ ගොඩක් ක්‍රීඩකයෝ පළමු පෙළ තරඟ ක්‍රීඩා කර තිබෙන ක්‍රීඩකින්. ඉතින් ඔවුන් ඒ පන්දුවට හුරු වෙන්නට ඕනේ. ග්‍රිප් එක අපි කියනවා ඉතාමත් හොඳින් අල්ලගනිමින් හොඳින් තදින් අල්ලගනිමින් මේ පන්දු යැවීම සිදු කරන්නට ඕනේ. මොකද නව පන්දුවෙන් පන්දු යැවීම විශේෂයෙන් දඟ පන්දු යවන්න ලේසි නැහැ. නමුත් ඔවුන් එයට හුරු විය යුතුයි. ඒ වගේම තමයි සචින් මේ තරඟ දිහා හොඳ අවධානයෙන් බලන ප්‍රේක්ෂකයෙක් නම් ද papare.com හරහා සජීවීව නරඹන ප්‍රේක්ෂකයෙක් නම්
බොහෝ දෙනෙක්ට දැක බලා ගන්නට හැකියාව ලැබෙන්නට ඇති ඒ පාසල් වල කණ්ඩායම් නායකයින් මේ පන්දු පිටිය සකසන ආකාරයේ තිබෙන වෙනස්කම් විශේෂයෙන්ම දඟ පන්දු යවන්නන්ට එරෙහිව විවිධාකාරයේ පන්දු රැකීමේ ක්‍රමවේදයන් ඔවුන් භාවිතා කරනවා. විශේෂයෙන්ම මේ තර්ස්ටන් ක්‍රීඩාංගණය වගේ යම් කිසි ආකාරයක මන්දගාමී තනතිල්ලක විශේෂයෙන් නලින්ද උදීප එදිරිසිංහ දැන් පන්දු 45කට ක්‍රීඩා කර තිබෙනවා ලකුණු 6යි. ඔහුට එරෙහිව වැඩි පීඩනයක් යොමු වෙන ලෙස තමයි DS සේනානායක කණ්ඩායම මේ පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙන්නේ. ඉතින් ඔහුව වැඩි වේලාවක් කඩුල්ලේ රඳවා ගන්නට හැකියාව ලැබුණොත් DS සේනානායක විද්‍යාලයට පූර්ණ පරාජය වළක්වා ගන්නට බොහෝ දුරට අවස්ථාව තිබෙනවා. ඉතින් තර්ස්ටන් කණ්ඩායම ලකුණු 102ක් ඉදිරියෙන් සිටින්නේ. ලකුණු 18යි එක් කඩුල්ලයි තර්ස්ටන් දෙවන ඉනිම. අප්කමින් නැත්තම් ඉදිරියට එන සජීවී තරඟ විකාශයන් ලයිස්තුව මෙසේයි 10-11 නැත්තම් පෙබරවාරි මාසයේ සාන්ත පීතර විද්‍යාලය සහ නාලන්දා විද්‍යාලය අතර පැවැත්වෙනවා දෙදින තරඟයක්. එය බම්බලපිටිය සාන්ත පීතර විදුහල්පිටියේදී පැවැත්වෙන්නේ. පෙබරවාරි 17-18 ගල්කිස්ස සාන්ත තෝමස් විද්‍යාලය සහ මරදාන සාන්ත ජෝසප් විද්‍යාලය අතර තරඟය පැවැත්වෙන SSC පිටියේදී. ඉන් අනතුරු 20-21 පෙබරවාරි රාජකීය ආනන්ද තරඟය පැවැත්වෙනවා. ඒ තරඟයත් කොළඹ SSC පිටියේදී පැවැත්වෙන්නේ. මේ තරඟ සියල්ලම පාසල් මහා තරඟ වලට පෙර තමයි ක්‍රියාත්මක වන්නේ. ඉතින් thepapare.com ශ්‍රී ලංකාවේ අංකිකේ ක්‍රීඩා වෙබ් අඩවිය ලෙස මේ තරඟ සියල්ලම ඔබ වෙතට සජීව ලෙස සමීප කරන්නට සූදානම්ින් ඉන්නවා. ඉතින් මේ තරඟය තර්ස්ටන් DS සේනානායක තරඟය ඩයලොග් ටෙලිවිෂන් නාලිකා අංක 140 thepapare.com YouTube නාලිකාව thepapare.com ක්‍රිකට් Facebook පිටුව ඒ වගේම Dialog ViU ඇප් නැත්නම් Dialog ViU යෙදවුම හරහා සජීව ලෙස නැරඹීමට හැකියාව තිබෙනවා. සිනොර සිල්වා නැවතත් Tamanගේ සිව්වන පන්දුවාරය තමයි මේ මොහොතේදී ක්‍රියාත්මක කරමින් සිටින්නේ. තවමත් මේ දෙවන ඉනිමේදී කඩුල්ලක් දවා ගන්නට උට හැකියාවක් ලැබුණේ නැහැ. ප්‍රථම ඉනිමේදී තර්ස්ටන් පසුපෙළ පිතිකරුවන් දෙදෙනෙක්ව දවා ගන්නට සිනොර සිල්වාට හැකියාවක් ලැබුණා. දැන් තර්ස්ටන් දෙවෙනි ඉනිම ලකුණු 19යි කඩුල්ලයි. කඩුල්ලේ රැඳී සිටින උදීප එදිරිසිංහ සචින් පෙර පන්දුවාරයේදී ඔබ සඳහන් කළා DS සේනානායක පන්දු යවන්නන් සහ කණ්ඩායම උත්සාහ දරනවා විය යුතුයි උදීපව වැඩි වේලාවක් කඩුල්ලේ රඳවා ගන්නට. ඒ අතරවාරයේදී අපි දොටුවා ෆුල් ටොස් පන්දුවක්. මෙය සිදු නොවිය යුත්තක්. තර්ස්ටන් කණ්ඩායම යම් කිසි පීඩනයකින් යුතුවයි මේ මොහොතේදී පිට හසුරවන්නේ. මේ ෆුල් ටොස් පන්දු මගින් මේ පීඩනය මගහරවා ගන්නට ඔවුන්ට අවස්ථාව ලබා නොදිය යුතුයි. විශේෂයෙන් ශානික දේශප්‍රිය තමයි මේ අවස්ථාවේදී පන්දුවට පාර දෙමින් සිටින්නේ. ඉතින් ඔහුට එරෙහිව ෆුල් ටොස් පන්දු යැවීම තරම් සුබදායි වන්නේ නැහැ. මෙන්න එයට පිළිතුරු ලබා දෙනවා ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් පියවරක් ඉදිරියට පැමිණ තමයිම ඩ්‍රයිව් කිරීම සිදු කරන්නේ. පාසුවෙන්ම ලකුණු 4ක්. ඔසතින් ශානිකේ උත්සාහ කරා පෙර පන්දුවකදීත් ඒවන් පහරකට උත්සාහයක් දරුවා. නමුත් ඒ උත්සාහය තරම් සාර්ථකුනේ නැහැ. නමුත් මෙවර ඔහුගේ උත්සාහය සාර්ථකයි. තාමත් අලංකාර පහරක් Tamanගේ සීමායිරින් ඉදිරියට පැමිණ ඔහු එල්ල කරනවා. ලකුණු 4ක් බවට ඒ පරිවර්තනය කරගන්නට ඔහුට හැකියාවක් ලැබුණා. එවරත් වේගවත් පහරක් පන්දුව ඉහළින් මැදී යනවා. උඩ පන්දුව රැක ගන්නවා. හිතවතුනි මේ තරගයේ මෙතෙක් වේලා දුටු සුපිරිතම ගණයේ උඩ පන්දුවක් ලෙසින් හඳුන්වා දිය හැකි. ඉතාමත් සාර්ථක උඩ පන්දු රැක ගැනීමක් ඒ අවස්ථාවේදී අප දුටුවා පන්දු රකින්නාගෙන්. ඉතාමත් සාර්ථක අන්දමේ උඩ පන්දු රැක ගැනීමක් සමගින් ශානික් එදිරිසිංහට සිදුවනවා දුර්වල පහරක් තෝරා ගැනීමක් මගින් පිටියෙන් ඉවත් වන්නට. නලින්ද විශිෂ්ට ගණයේ උඩ පන්දු රැක ගැනීමක් විශේෂයෙන් ශානික්ගේ පළමුවෙනි මේ දැවී ගිය ආකාරයටම සමාන ආකාරයෙන් තමයි දෙවනින්ම තුලත් දැවී ගියේ. එම පහරමයි ඒ ආකාරයෙන්ම තමයි දැවී ගියේ. නැවතත් ඔහුගේ ස්ථානගත කිරීම සාර්ථක වුණේ නැහැ. ඒ වගේම පන්දු රැකීමට 100% ප්‍රශංසා ලබා දිය යුතුයි. ශකීල් තමයි 12 වන ක්‍රීඩකයා ලෙස එම උඩ පන්දුව රැකගත්තේ. යනුව නායක ශානික දේශප්‍රිය ලකුණු 12කට පිටියේ නිවතට තර්ස්ටන් නායකයා. ලකුණු 24යි කඩලු 2යි තර්ස්ටන් දෙවනිනිම.
ලකුණු 24යි කඩලු 2යි තර්ස්ටන් දෙවන ඉනිම. ශානික්‍ය දේශප්‍රිය දැවී ගිය ක්‍රීඩකයා තර්ස්ටන් කණ්ඩායමේ නායකයා. ප්‍රථම ඉනිමේදීත් මේ ආකාරයේම පහරකින් තමයි ඔහු දැවී ගියේ. එතරම් සාර්ථක ක්‍රියාත්මක වීමක් නොවේයි අපි මේ මොහොතේදී දුටුවේ ශානික්‍යගෙන්. සාර්ථක පහරවල් තෝරා ගැනීමක් නොවේ අප ඔහුගෙන් දුටුවේ. ඉතාමත් හොඳ වේගවත් පහරකින් ලකුණු 4ක් ලබාගෙන සිටි මොහොතක ඔහු එල්ල නොකළ යුතු මට්ටමේ පහරක් එල්ල කරමින් දැවී ගියා. ඒ අතරවාරයේදී අපි දුටුවා පාසල් ක්‍රිකට් තරගයක ක්‍රීඩකයෙකුගෙන් දැකිය හැකි සුපිරි ගණයේ උඩපන්දුවක්. ඒ සමගින් ඩී.එස්. සේනානායක කණ්ඩායමට වාසිදායක පන්දුවාරයක නිමාව. ලකුණු 24යි කඩලු 2යි තර්ස්ටන් ඉනිම. නමක පිතිකරුවා තනුග පලිහ වඩන තරඟ 10කදී ඉනිම 11කදී ලකුණු 141ක් ලබාගෙන තිබෙන ක්‍රීඩකයෙක්. වයස අවුරුදු 16ක ක්‍රීඩකයෙක් ඔහු තර්ස්ටන් කණ්ඩායමේ නිත්‍ය මැද පෙළ පිතිකරුවෙක් ලෙසින් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් ලෙසින් ඔහු හඳුන්වා දිය හැකි. මේ සියලුම ක්‍රීඩකීන්ට හැකියාවක් පවතිනවා තර්ස්ටන් ඉනිමට ජීවයක් එකතු කරන්නට. ඒ අතරවාරයේදී 15 වන පන්දුවාරය දැන් ක්‍රියාත්මක කරන්නට සූදානම් රූපවාහිනී අන්තයෙන් පෙර පන්දුවාරයේදී සාර්ථක වුණා සෙනුර. ඔහු දිගින් දිගටම යොදවා ගනිමින් කඩුල්ලක් ලබා ගන්නට උත්සාහයක් දරුවා. අවසානයේදී උත්සාහය සාර්ථක කරගන්නට ඩී.එස්. කණ්ඩායමේ නායකයාට හැකියාවක් ලැබුණා. දැන් පූර්ණ Tamanගේ 5 වන පන්දුවාරයයි මේ ක්‍රියාත්මක කරන්නේ. මේ ශානික්‍යගේ දැවියාම ඔහුගේ පහර හොඳයි. නමුත් ස්ථානගත කිරීම තරම්ම දුරට සාර්ථකුනේ නැහැ. ඉතින් අපි කලිනුත් කතා කරා වගේ ඉතාමත් විශිෂ්ට ගණයේ උඩපන්දු රැක ගැනීමක් ඒ අවස්ථාවේදී ශකීල්ගෙන් පාසල් ක්‍රීඩකීන්ගෙන් මෙවැනි ආකාරයේ උඩපන්දු රැක ගැනීම දැක ගන්නට ලැබීම ඉතාමත් සතුටට කාරණයක්. අපි දුටුවා සචින් මේ ප්‍රථම ඉනිමේදී ශානික්‍යගේ දැවියාම සහ දෙවන ඉනිමේදී ශානික්‍යගේ දැවියාම පිළිබඳව කතා කරද්දී ශානික්‍ය මේ දැවියාම් දිත්වේදීම විකට් එක විසිකරා කියලා අපිට කියන්න පුළුවන්. ඔහු ඉතාමත් හොඳින් පන්දුව දකිමින් ලකුණු රැස් කරමින් සිටි මොහොතක ඔහු එල්ල නොකළ යුතු මට්ටමේ පහරවල් දිත්වයක් තමයි මේ ඉනිම දෙකේදී මෙල්ල කළේ. නායකයා විදිහට මීට වඩා ටිකක් වගකීමෙන් ඔහු ක්‍රීඩා කළ යුතුයි කියලා මම විශ්වාස කරනවා. එවර ඉල්ලීමක් කරා නමුත් පැහැදිලි ලෙසම පායින් හැර යන පන්දුවක් ලෙසයි සංඥා වෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී නම් තර්ස්ටන් කණ්ඩායම වැඩි වශයෙන් ඉක්මනින් ලකුණු ලබාගෙන මේ ඉනිම අවසන් කරගෙන නැවතත් ඩී.එස්. සේනානායක විද්‍යාලයට ආරාධනාව සිදු කළ යුතු අවස්ථාවක් ලෙසයි මා දකින. නමුත් මේ පිතිකරේ නිරත වෙන ආකාරය බැලුවම ඔවුන්ට මේ දෙවනිනම තුල ලකුණු ලබා ගැනීම තමයි අවශ්‍ය වී තිබෙන්නේ. කෙසේ නමුත් තනුග පල්ලිහවඩන තමයි නවක පිතිකරුව. ඉතින් මේ තනුග පල්ලිහවඩන සහ විහස් තෙවුමික යන ක්‍රීඩකින් දෙදෙනා මත තමයි තර්ස්ටන් කණ්ඩායමේ සමබරතාවය බොහෝ සෙයින් රැඳී තිබෙන්නේ. පන්දු රැකීම, පන්දුවට පහර දීම, පිතිකරණය මේ අංශයන් තුනෙන්ම කැපී පෙනෙන දස්කම් දැක්විය හැකි ක්‍රීඩකීන් දෙපළක් මේ ක්‍රීඩකීන් දෙදෙනා. නමුත් උදීප එදිරිසිංහ තවමත් ලකුණු 7යි පන්දු 53ක් තුල පන්දුවාරයක නිමව ලකුණු 24යි කඩලු 2යි. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. .24 for 2, Thurstan College. A little bit of spice in the game finally.
Santosh, but it's been a very poor batting effort, I would say. 15 overs for 24 runs, the loss of 2 wickets. Tanuga's just come in. Udeepa, he's just laboured on. 7 runs of 53 balls. Yes, I have no idea what his plan is to bat in this second innings. I don't know what the thought process behind that is. But Shanike, the skipper, a rather loose shot once again. Similar way. He got out to the similar way in the first innings as well, but in the second innings as well, he opts for the same shot, but a great take, I must say, from that fielder. So a bit of irresponsible batting from the captain. The Thurstan Knights are 2 down for 24 in their 16th over. Senura didn't bowl much in the first innings, is it? Yes, I think he didn't bowl much. But he's come out here and got the important breakthrough of the Thurstan Knights skipper. So I've been told that 2 brothers are playing, Radisha and Adisha, in the DS side. Oh, very interesting. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. 24 for 2. If you just joined us from whichever part of Sri Lanka you're in, we're coming to you live courtesy of the Papare.com. We're streaming to you on the Papare platform, as well as you can watch this match live on channel number 140 of the Dialog TV network. And as we speak, there is an appeal for a catch. Was there a bat on that? Now, this is interesting. The umpires are consulting whether that was off the bat or pad. Is he walking back? Yeah, he's gone. He is gone. So, rather loose shot again. He was trying to paddle sweep it. Now, let's take a look at this again. Now, come on, Santosh. You have a leg slip and you have a backward short leg and a short leg. Do you play that shot? Yes, indeed. I mean, that was a rather loose shot. Fault in his concentration, I must say. I don't know what he was thinking, because you see, they got so much protection on that area. Udeepa departs for 7 after a very laboured innings of 7. Thurstan 24 for 3. Did you submit the report? Not yet. When is the big match? Vihas Thewmika is the new man in. Top score of 105, but not done justice in the remaining games, because he only got 434 runs to his credit. But a wicket for Purna. Yes, Vihas Thewmika, the top scorer for Thurstan in the first innings. He has been getting those starts, Kosala, but he has been only able to convert one of them, and he will definitely need to score a big one here if the Thurstan Knights are to close this game on a high. Now, what DS Senanayake has done here today, is they've got back into this game because of the laboured batting by the Thurstan Knights. Now, there's only 24 runs, and that maybe they're hinting some chance, because this game goes on till 5:40 today. Very well swept this time, but just a single. You see,
if by any chance the Senanayake can get them out, maybe for a very low score, 50-60, then you're chasing about 110 to 15 in that last 20 overs, which always gives you an outside chance, isn't it? Yes, Abdullah, this is Shanike Deshapriy's 2 dismissals in the 2 innings. Very similar shots. Yes, Kosala, that's exactly what I was about to mention. I mean, the mistakes the Thurstan batsmen did, the DS Senanayake and bowlers were ready to capitalize on those mistakes, and they've slowly but steadily got themselves back into the game. A couple of wickets here before tea, and you never know what we're up for. Get one more before tea, maybe 2. We got a game on hand. Tossed up delivery, wrapped on the pad, but maybe a slight inside edge. Good over. It's 25 for 3. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU Hub. So 2 new batsmen out there, Vihas on 1 and Tanuga on 0. 25 for 3 is Thurstan. Spin. Courtesy of Senura. Now, on the other hand, is DS missing a trick here? Radisha, I think, is their leading off spinner. We've not seen him bowl much in the second essay. Put away on the offside. That will run away to the boundary. A welcome boundary for the Thurstanites. And Vihas, the top scorer in the first innings, trying to continue in that manner. He's moved on to 5. Thurstan to 29 for 3. So I think Kosala, the Senanayakans may be missing a trick or 2 here by not bringing in their strike-off spinner. He did impress in the first innings with some brilliant bowling, and I think if they could bring him on here, then it would be an additional advantage for them. Vihas not afraid to come down the track against Senura. 29 for 3. Now the wicket keeper and Nadisha have been told are included in the squad for the preparation of the 2024 Under-19 World Cup. They're brought into a training squad. That's very good to hear on the point of the Senanayake. It's always great to have your players, going one step high on that ladder, and it brings a lot of experience into the team as well. So we need to see Radisha with the ball in hand very soon if the DS Senanayakans are to get back in the game. Very true, very true. Last ball of over number 18. Dot to finish off, 29 for 3. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. So we got about 11 minutes to go for tea. Maybe 3-4 overs if you can squeeze in, but 3 would be the maximum, Santosh. Yes, if they have to go with spin, they will be able to bowl 3 or maybe even 4 if they could. But if they pick a wicket or 2 here, maybe even less. But it's they need to try and pick a wicket here. They need to try and attack more, like they are rather. And if they could bring Radisha from the other end. So
a lot of slow turn, isn't it? The batsman has ample time to get on the back foot. Yes, as the wicket, as the game progressed, the wicket has started getting a bit slower. Vyas comes down the track, goes over extra cover. Has he got enough on that? No, just falls in no man's land for a single. Not really getting underneath that one, I thought. Santosh, he didn't get to the pitch of the ball. The first innings too, he played a similar sort of shot and lost his wicket. He was on a pair before playing that shot in the second innings, but he'll be relieved that he got off the mark. He tossed up and going across the line, getting an outside edge. Taken on the full and put away, but just for a single now. But those should be capitalized, isn't it? They should, that's a boundary ball to me. Yes, I think, Vyas is a naturally positive player, and I think with what's going on the other end, he has decided to maybe play a very defensive game until tea at least, and close the session maybe. That's something you need to expect if you're somewhere close in. But he looks okay. End of the over, 31 for 3. Did you submit the report? Not yet. When is the big match? So there you go. Randisha Bandara Nayaka comes on, brother of Adisha Bandara Nayaka. A good change from the Senanayake skipper, bringing in his strike bowler, Randisha. Now, Radisha's and Adisha Bandar Nayaka's uncle also played for DSNAK in 90 and 1991. Nalin Bandar Nayaka, he was a left-arm spinner. We called him Wazim Akram because he was a left-arm spinner who bowled so fast. We got a few spinners like that. So Tanuga on 1 of 14 deliveries. And I can remember that the wicket keeper of our side said that he will not keep up to the stumps when Nalin was bowling because he just couldn't pick him up and he was to stand about 2 to 3 feet behind when he was bowling, but he was a left-arm spinner in the side. Short this time, put away, that'll go all the way. That's a bad ball, but very neatly worked away by Tanuga. And that's gone for a boundary. 36 on the board. One of those rare loose deliveries Randisha offers to the batsman. And Tanuga equally good enough to pounce on that. Picks up a valuable boundary, Tanuga. He moves on to 5.
There's the short and wide. We just had to pierce the gap on the offside. A much better line and length from Randisha. Yeah, that's better. Giving it air. Dropping it. He has a tendency to drop that non-bowling arm quickly. The moment that happens, you err in your length and line and length. Very neatly worked away. Will be cut off. And we'll pick up a couple to end the over at 38 for 3. Puna goes left arm over the wicket to the right hander, and that's a sweep attempted. Ooh, that was pretty close to the leg stump. Like I said, a very positive batsman Vyas. He likes to take on the bowling. That was not far away. Very close. Missed by a whisker, I suppose. But still, I would consider this negative bowling. You know, bowling round the wicket to the right-hander and bowling it on his pads. I mean, with just over 5 minutes to go before the tea break, I would like to see the bowlers attacking the stumps a bit more. Couldn't agree with you more. Couldn't agree with you more. We might have one more over after this. What do you do, Santosh, if you were the captain? Would you want to bring on one of your paces and try an over? Taking into consideration the conditions, the pitch conditions, I would opt to go with the spin, but a lot more catching opposition fielders. I would attack a bit more, make them go for the big shot, because it's the last couple of overs before tea, and basically we've got nothing to lose. So 1 wicket here or a couple of wickets here, we are right back into the game. It's very hard to even get an LBW, isn't it, when you bowl from this angle? Yes, very true. I mean, the LBW option is just out of the equation when you're bowling around the wicket to the right-hander. Very well done. This is what happens when you bowl left arm over the wicket and you err. You intend to suffer. End of the over, 42 for 3. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU Hub.
catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මගේ ගම කුරුණෑගල. මම මුලින්ම ක්‍රිකට් පටන් ගන්නේ කුරුණෑගල ප්‍රින්ස් කොලෙජ් එකෙන්. ඒකේ මුලින්ම ඩිවිෂන් 3 ක්‍රිකට් එකක් තිබ්බේ. මම 3 වසරේ තමයි ක්‍රිකට් වලට ක්‍රිකට් ගහන්න පටන් ගන්නේ. ඒකත් පටන් ගන්නේ ගොඩක්ම මගේ අප්පච්චිගේ සීයාගේ තිබ්බ උනන්දුව නිසා තමයි. ඒ දෙන්න තමයි මුලින්ම මට ක්‍රිකට් වලට මාව යොමු කරේ. එතන ඉඳන් තමයි ක්‍රිකට් ගහන්න පටන් ගත්තේ. එතකොට ඒ ඉස්කෝලේ මම under 13 අවුරුදු 3ක් නැත්නම් 4ක් ගැහුවා. ඒක ගැහුවේ මැටන් වල තමයි ගැහුවේ ඩිවිෂන් 3 පොඩි ඉස්කෝලත් ඒක ගැහුවේ. හැබැයි මම ඒ වගේ හොඳට perform කරා. මම මුලින්ම ප්‍රැක්ටිස් යද්දි මම ප්‍රැක්ටිස් කී ස්කූල් යුනිෆෝම් එක පිටි. ඒ කියන්නේ මට වැඩිමල් අයියලා සෙල්ලම් කරනවා බලන් ඉඳලා තමයි මම කෝච් ළඟට ගිහිල්ලා කතා කරේ මටත් ක්‍රිකට් ගහන්න පුළුවන් මමත් ආසයි ක්‍රිකට් ගන්න ඊට පස්සේ මගේ පළවෙනි කෝච් මහින්ද සර් එයා තමයි කිව්වා හරි එහෙනම් ඔයා එන්න මේ කියලා ඊට පස්සේ මං කිව්වා මං ගාව ඇඳුන්නේ නැහැ සර් අද එන්න කිව්වට පස්සේ කිව්වා කමක් නැහැ එහෙනම් ඕක පිටින් ප්‍රැක්ටිස් කරන්න ඊට පස්සේ මොනවද කරන්න පුළුවන් කියලා මම ඇහුවා මං කිව්වා සර් මට හයියෙන් බෝල් ගන්න පුළුවන් කියලා ඊට පස්සේ මට බෝලයක් අතර දීලා මේ කිව්වා එහෙනම් බෝල් ගන්න මේ සර් බැට් කරන්නම් කියලා කොහොම හරි මම දාව පළවෙනි බෝලේ සර්ගේ කකුලේ වැදුනා. ඒ කියන්නේ එන හයියෙන් මම දැම්මා බෝලේ. ඊට පස්සේ ප්‍රැක්ටිස් වෙලා අවස කෝච් කිව්වා මේ හෙට ඉඳන් ප්‍රැක්ටිස් වෙන්න ආව ටීම් එකට ගන්නම් කියලා. එහෙම තමයි පළවෙනියටම ක්‍රිකට් වලට එන්න පටන් ගත්තේ. ඊට පස්සේ කොහොම හරි මම grade 8 වෙද්දී ඒ ඉස්කෝලේ ක්‍රිකට් නවතිනවා අයියෝ. ඒ කියන්නේ ටීම් එකක් නැතුව O level ඉවර වෙලා ගොඩක් කට්ටිය වෙන ඉස්කෝල වලට යන්න ගියා. එතකොට ඒකෙන් ටීම් එකක් නැති වෙනවා. ඊට පස්සේ මම කොහොම හරි එක අවුරුද්දක් ක්‍රිකට් වලින් පොඩ්ඩක් බ්‍රේක් එකක් කරගෙන ක්‍රිකට් ගහන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මම ඇත්ලටික් කරා. ඒ ටික මම කරගෙන හිටියා. ඊට පස්සේ අපේ අම්මගේ මල්ලි කෙනෙක් ක්‍රිකට් කෝච් කරනවා. ඒ කියන්නේ ඇකඩමි එක කෝච් කරන නුවර. ඊට පස්සේ එයා අපේ මාමා කිව්වා එන්න මේ ප්‍රැක්ටිස් කරන්න ඔයා ක්‍රිකට් නවත්තන්න එපා කියලා. මම නුවර ප්‍රැක්ටිස් ගියා කුරුණෑගල ඉඳන් මම හැමදාම සෙන්සුරාදා ඉරිදා නුවර ප්‍රැක්ටිස් ගිහිල්ලා ප්‍රැක්ටිස් කරනවා. ඒ නෙට් එකේ ඇකඩමි එකේ අයිති හිටපු සර් කෝච් කරේ සෙන්ට් ඇන්තනිස් එකේ. ඊට පස්සේ අපේ මාමා කොහොම හරි ඒ කෝච්ට මාව හඳුන්වලා දීලා මම ඒකේ ටික දවසක් ප්‍රැක්ටිස් කරා ඇකඩමියේ. ඊට පස්සේ ඒ සර් කිව්වා මේ සර්ගේ නම බර්ග් සර් සැම්සන් බර්ග්. එයා කිව්වා මේ එන්න අපි ඔයාව ඉස්කෝලේ දාලා බලමු. මේ කිව්වට පස්සේ මම කොහොම හරි සෙන්ට් ඇන්තනිස් එකේ ට්‍රයල් වලට යනවා. එතකොට මම 9 වසරේ under 15 වලට යන්නේ. එතකොට ඒකේ 15 කෝච් කරේ දිමුත් සර් මිහිරන් සර් කියලා. ෆස්ට් 11 කෝච් කරේ සම්පත් පෙරේරා සර්. ආය සුසන්ත බස්නායක කියලා සර් කෙනෙක් හිටියා ෆස්ට් 11 ඇසිස්ටන්ට් කෝච්. ඊට පස්සේ කොහොම හරි මම ගියාට පස්සේ සම්පත් සර්ුයි කෝචස්ලා ටිකම හිටියා. ඉඳලා මට බැට්ස් දාගන්න කියලා මම සම්පත් සර් තමයි බෝල් කරේ. සම්පත් බෝල් කරාට පස්සේ මම හොඳට හයියෙන් ෂොට්ස් දෙක තුනක් ගැහුවාට පස්සේ කිව්වා මේ ඔයා හොඳයි ඔයාව ඉස්කෝලේට ගන්නවා කියලා. එහෙම තමයි සෙන්ට් ඇන්තනිස් එකට ගියේ. ඊට පස්සේ සෙන්ට් ඇන්තනිස් එකට ගියාට පස්සේ මම 15 ෆස්ට් ඉයර් තමයි සෙන්ට් ඇන්තනිස් එකට ගියේ. ගියාට පස්සේ එතකොටත් මැටන් ගැහුවේ මොකද 15 ටර්ෆ් විකට් තිබ්බේ නැති නිසා. හැබැයි ඉස්කෝලේ ටර්ෆ් විකට් තිබ්බා ටූර්නමන්ට් එකේ ගියේ මැටන් එකේ නිසා. ඒ අවුරුද්දෙන් මම හොඳට පර්ෆෝම් කරා. මේ කියන්නේ ටීම් එකේ ඇතුලේ මම වැඩිම ලකුණු ගැහුවා. එතකොට අවුරුද්දයක් 15 සෙල්ලම් කරලා under 17
වල තමයි පළවෙනියට ටර්ෆ් ක්‍රිකට් එකක් ගහන්න හම්බුනේ. වැඩි දැනන් හිටියේ නෑ අර මැට්ටට වැඩිය ගොඩක් වෙනස් ටර්ෆ් එකක් කියන්නේ. ඊට පස්සේ සෙන් ඇන්ඩ්‍රියන්ස්ගේ ඒත් අවුරුද්දයක් අnder 17 සෙල්ලම් කරා. 17 සෙල්ලම් කරාට පස්සේ 2018 තමයි මම පළවෙනියට ෆස්ට් 11 සෙල්ලම් කරන්නේ. ඩෙබියු මැච් එක. ඩෙබියු මැච් එකේ මම ලකුණු 100ක් ගහනවා. ඒ අවුරුද්දේ ෆස්ට් 11 ඩෙබියු මැච් එකේ මම ලකුණු 100ක් ගහනවා. පළවෙනියට මම ෆස්ට් 11 මගේ පළවෙනි මැච් එකේ සෙන්ට් පීටර්ස් නිගම්බෝ. එතකොට අපි ඩිවිෂන් 2 හිටියේ අවුරුද්දේ. පළවෙනි මැච් එකේ මම ලකුණු 100ක් ගහනවා. ඊට පස්සේ කියන්නේ මැච් එක ගියා අපි ඉස්කෝලේමයි හෝම් ග්‍රවුන්ඩ් එකේ. ලකුණු 100ක් ගාවට පස්සේ එදා ඉඳන් මම ෆස්ට් 11 ගියා. අවුරුදු 4ක් මේනක. මම මුලින්ම ෆාස්ට් බෝලින් ඕල් රවුන්ඩ් ඒ කියන්නේ ඕපනින් බෝල් කරලා මැදින් තමයි බැට් කරේ. පස්සේ මම අnder 13 ගහද්දි මම එහෙම තමයි කරේ. කියන්නේ මම ඕපනින් බෝල් කරලා මම නම්බර් 5 6 එකේ තමයි බැට් කරේ. පස්සේ මම සෙන්ට් ඇන්තනිස් එකට ගියාට පස්සේ එහෙ ඕපනර් කෙනෙක් හිටියේ නෑ අnder 15 වලට. මොකද මම බෝල්ට හයියෙන් ගහනවා. ඊට පස්සේ තමයි කිව්වේ ඔයා ඕපන් කරලා බලන්න කිව්වට පස්සේ තමයි එදා ඉඳන් තමයි ඕපන් කරන්න ගත්තේ. අnder 50 සෙන්ට් ඇන්තනිස් එකට ගියාට පස්සේ තමයි මම ඕපන් කරන්න ගත්තේ. පළවෙනියට දැන් මම සෙන්ට් ඇන්තනිස් ආවට පස්සේ මම ෆස්ට් එතකොට 2017 සම්පත් සයිඩේ මම ඒ අවුරුද්දේ ෆස්ට් 11 ගියුවේ නෑ. ඊට පස්සේ මම ඒ අවුරුද්දේ සෙකන්ඩ් 11 මැච් දෙක තුනක් ගැහුවා. ඊට පස්සේ සම්පත්ස ඉස්කෝලෙන් අයින් වුණා. අයින් වුණාට පස්සේ සුනෙත් ගුණතිලක ආවා. සුනෙත් එක්ක ඉද්දි තමයි මම පළවෙනියට ෆස්ට් 11 ඒ කියන්නේ ඩෙබියු මැච් එක ගහන්නේ. සර් තමයි මාව ගේන්නේ. මොකද මම සෙකන්ඩ් 11 මැච් එක ලකුණු 100ක් ගහලා තමයි ෆස්ට් 11 එකට එන්නේ. අමතක නොවන සිදුවීමකට කියන්නේ ඒක තමයි. කියන්නේ සාමාන්‍යයෙන් ඒක මම හිතන්නේ අපි ස්කෝර් රෙකෝඩ් එකක්. ඩෙබියු ෆස්ට් 11 මැච් එක ලකුණු 100ක් ගාපු එකම එක්කෙනා මම. අපි සෙන් ඇන්තනිස් රෙකෝඩ් එකක්. ඒක තමයි අමතක නොවන සිදුවීම. අනිත් එක තමයි ඒ අවුරුද්දේම අපි ෆස්ට් ඩිවිෂන් 2 ඉඳලා ඩිවිෂන් 1 එනවා. ඒ දෙක තමයි අමතක නොවන සිදුවීමකට තියෙන ස්කූල් ක්‍රිකට් වල. ඇත්තටම ඒක කිව්වත් මගේ පළවෙනි බිග් මැච් එක කියන්නේ ප්‍රින්ස් කොලෙජ් බිග් මැච් තිබ්බේ නෑ. පොඩි ස්කෝලයක් ඩිවිෂන් 3 ක්‍රිකට් එක සෙන්ට් ඇන්තනිස් එකට ආවට පස්සේ මම බිග් මැච් කියලා දෙයක් තියෙනවා කියලා මෙහෙම දෙයක් තියෙනවා කියලා දැනගත්තේ සෙන්ට් ඇන්තනිස් එකට ආවට පස්සේ. පළවෙනි බිග් මැච් එක දන්නේ නැහැ මොකක්ද වෙන්නේ කියලා. මොකොත් කිව්වේ නැහැ අනික සීනියර් ප්ලේයර්ස් ඒතොර කැප්ටන් කරේ තීක්ෂ ගුණසිංහ. තීක්ෂ අයියත් කිව්වේ වැඩි කලබල වෙන්න එපා. ඔයා නෝමල් ගහන විදියට ප්ලේ කරන විදියට ප්ලේ කරන්න කියලා. ඒත් පොඩි ප්‍රෙෂර් එක පොඩි නෙමෙයි ලොකු ප්‍රෙෂර් එකක් තිබ්බා. මොකද පළවෙනි බිග් මැච් එක ක්‍රවුඩ් එක ගොඩක් ඉන්නවා. පිරෙන්න ක්‍රවුඩ් එක හැම පැත්තෙම පපර ඇහෙනවා. පළවෙනියට උදේ බැට් ගන්න යද්දී හිතාගත්තේ කොහොම හරි ලකුණු 30ක් ගහනවා කියලා. අර ක්‍රවුඩ් එකත් එක්ක මන්දේ කෝල් කරන මුකුත් ඇහෙන්නේ නැහැ. හැබැයි ඇත්තටම මැදට ගිහිලා ටිකක් කළා ගහද්දි ලොකු ප්‍රෙෂර් එකක් තිබෙන්නේ නැහැ. මොකද මගේ පළවෙනි බිග් මැච් එක කවුරුත් ෆේල් වුණත් මොකුත් කියන්නේ නැහැ. මං අනික පොඩි. ඒත් කොහොම හරි කියන්නේ අපි තමයි මුලින්ම ටොස් එක දෙලා බැට් කරේ. අපි කොහොම හරි 303ක් ලකුණු සෙල්ලම් කරන ෆස්ට් ටීම් එකට. ඒකේ මම ලකුණු 100ක් ගහනවා. පළවෙනි බිග් මැච් එක කියන්නේ ඩෙබියු බිග් මැච් එකේ 100ක් ගහපු එකම එක්කෙනා මම රෙකෝඩ් එකක්. ඒකත් සෙන්ට් ඇන්තනිස් රෙකෝඩ් එකක්. 100 ගැව්වට පස්සේ මාර සතුටක් තිබ්බේ. හීනයක් ඇතුලේ හීනයක් වගේ නිකන් ඒක. ඒකත් එක අමතක නොවන සිදුවීමක් පාසල් ක්‍රිකට් වල. එතකොට ඊට පස්සේ බිග් මැච් එක අපි ෆස්ට් ටීම් එක දින්නවා. කොහොම හරි චිත්ත විද්‍යාලය කියන්නේ නරක නෑ ඉස්කෝලේ ඒ දවස්වල ඉඳන් ඩිවිෂන් 1 ගාපු ඉස්කෝලයක්. හොඳ ප්ලේස් සයිස් සෙල්ලම් කරා. කොහොම හරි අපි ඒ අවුරුද්දේ ෆස්ට් ටීම් එක දින්නවා. දින්නට පස්සේ මම මෑන් ඔෆ් ද මැච් හම්බ වෙනවා. ඒ බිග් මැච් එකේ ආයේ බෙස්ට් බැට්ස්මන්ුත් හම්බ වෙනවා මට. මුලින්ම ශ්‍රී ලංකා අන්ඩර් 19 සිලෙක්ට් වෙන්න කලින් මම අන්ඩර් 17 සෙල්ලම් කරද්දී ෆාස්ට් බෝලින් ස්කොඩ් එකක් හැදුවා. කෙත්තරාම තිබ්බේ. ඒකට මට ආරාධනාවක් ලැබුණා රවින්ද්‍ර පුෂ්පකුමාර සර්ගෙන්. ඒ කියන්නේ ඒ දවස්වල NSL එකක් තිබ්බා, නැෂනල් සුපර් ලීග් එකක් තිබ්බා පල්ලේ කැලේ. එක මැච් එක මට බෝල් කරන්න එන්න කිව්වා බැට්ස්මන්ලට. එතන මම හොඳට දැම්මට පස්සේ රවින්ද්‍ර පුෂ්පකුමාර සර් කිව්වා එන්න මෙහෙම ස්කොඩ් එකක් අපි පටන් ගන්නවා. ඔයා ඒකට එන්න කියලා මම ඊට පස්සේ ඒකට ප්‍රැක්ටිස් යනවා. ප්‍රැක්ටිස් ගිහිල්ලාම මාස දෙක තුනක් මම බෝල් කරගෙන ඉද්දි එතකොට අන්ඩර් 19 ඒෂියා කප් එකක් තියෙනවා. එතකොට 2019 ඒෂියා කප් එකක් තියෙනවා. ඒකේ මට අන්ඩර් 19 ටීම් එකට බෝල් කරන්න කිව්වා. බෝල් ගන්න කිව්වට පස්සේ මම බෝල් කරා. මම ඒ දවස්වල හයියෙන් දැම්මා.
බෝල් කරාට පස්සේ හොඳට බෝල් කරාට පස්සේ ඒ කොහමරි මට ඒෂියා කප් එක ගහන්න හම්බෙන්නේ නැහැ. බෝල් කරාට පස්සේ එහෙම කොහමරි හොම බෝල් කරලා ඉවරනාට පස්සේ කොහමරි ඒ අවුරුද්දේ බිග් මැච් එකේ එයාලා දැනන් හිටියේ නෑ මට බැට් ගන්න පුළුවන් කියලා. මම ෆාස්ට් බෝල් ඉදිරි විතරයි හිතන් හිටියේ. ඒ අවුරුද්දේ බිග් මැච් එකේ අර මම කලින් කිව්වා වගේ මේ ලකුණු 100ක් ගැවුවට පස්සේ තමයි දන්නේ මට බැට් ගන්නත් පුළුවන් කියලා. ඊට පස්සේ කොහොම හරි ඒෂියා කප් එකට පස්සේ පාකිස්තාන් ටුවර් එකක් මෙහෙ ආවා. ඒ ආවට පස්සේ ඒ ටුවර් එකට මාගේ නම දාලා තිබ්බා. ඒ දැනෙච්ච සතුටත් එවෙලේ කියා ගන්න බෑ මොකද ඊට කලින් under 19 represent කරන්න ඕනේ කියලා හිතුණා මොකද 2018 අපේ ටීම් එකේ under 19 ගහපු දෙන්නෙක් හිටියා. ඒ දෙකයි ඒ ක්‍රෙස්ට් එක දැක්කපු ඒ ක්‍රෙස්ට් එකට තිබ්බ ආසාවට තමයි මම හිතාගත්ත කොහොමද මමත් මේ ක්‍රෙස්ට් එකක් කොහොම හරි මගේ ඔළුවේ ගහ ගන්නවා කියලා ඒකට මහන්සි වුණා. කොහොම හරි ඒක ඇචීව් කරගත්තා. ඊට පස්සේ ඒ අවුරුද්දේම 2019ම මට ශ්‍රී ලංකාවට රයිඩ් රිප්‍රසන්ට් කරන්න පුළුවන් වුණා පාකිස්තාන් ටුවර් එක මෙහෙ ආපු. ඒකේ මම අන්තිම මැච් දෙක ගැව්වේ වන් ඩේ දෙක 4-5යි. එතකොට කැප්ටන් කරේ නිපුන් දරංජිය. ඒකේ මට පළවෙනි ටුවර් එක මට හොඳට පර්ෆෝම් කරන්න බැරි වුණා. ඊට පස්සේ හැබැයි ඒ මැච් එකේ මම ඩෙබියු බෝලේ ෆස්ට් බෝල් ෆස්ට් විකට් එක ගන්නවා. ඒකත් අමතක නොවන සිදුවීමයි මගේ ජීවිතේ. ආය ඒ අවුරුද්දේ ඊට පස්සේ බංග්ලාදේශ සීරීස් එකක් තිබ්බ 4 day එකක් අපි යන්න තිබ්බේ. අපි එහෙ ගිහිල්ලා බංග්ලාදේශ 4 day සීරීස් එකේ ෆස්ට් ඉන් එකේ මම ලකුණු 75ක් සෙල්ලම් කරේ. කියන්නේ මගේ පළවෙනි ඉන්ටර්නැෂනල් 50 මම ලබා ගන්නවා. ඒකත් මාරම සතුටක්. We are back in after the tea break, and this is the final session of the match, traditional cricket encounter between Thurstan College and DS Senanayake College here in Thurstan College Cricket Grounds. At the moment, second innings from DS Senanayake College, 21 overs been completed, 42 for 3. Tanuga and Vihas at the crease. Randisha will continue from the Bauta Lokamavata. Tanuga Paliwadana on strike. Put away for an easy single straight away. Vihas Teumika gets the run, moves on to 18. Cut away. It's straight to the man at point. No damage done. It's a dot ball. Good evening, Sudarshana. Very good evening to you, Malinda. Very good evening to all our viewers. Slightly gloomy here at Thurstan College Grounds. Hopefully we will have the full session of play. Yesterday, of course, lost almost 2.5 sessions. As we now have Deshan Hettige in his first over in this second innings. Thurstan College lead by 140 runs at the moment with 7 wickets in hand.
Well, 130 runs, 140 runs in total is the lead. I'd assume 60 more runs quickly and give it a go to try and push the Senanayakins, because they've lost, they've taken. Oh, what a delivery! What a delivery by Hettige. Coming off the tee, that was left by the batsman, completely being baffled there. Lovely bit of work from the spinner. That's spun sharply. He left it along the previous delivery as well. That one bit of a wide, but this one. Well, that's the fourth wicket falling for the Thursdanites. Thurstan now in reply, 56 for 4. Now with Fernando, this is the new batter. Came to the crease in number 6. 56 for 4. This is good bowling from Deshan. Terrific over to commence the innings after tea. That's 27 completed. Thurstan 56 for 4. This is now the Fernando stats. 7 games, 8 innings, 128 runs, average of 18.29. Best score of 30. Look at that strike rate, 31.60. Looks really solid batter. Randisha Bandaranayake continues from the other end, none for 12 in 3 overs. Came in here from Rupavahini end. Tanuka Palihavadana, the left-hand batter, on strike now. 56 for 4 at the moment. Oh, sliding down leg, and it's swept away behind square leg for a boundary. Safe option by Tanuka that time. Going down on leg. Ramdisha was very successful yesterday in the first innings of the Thursday night. So DS will be hoping that he'll be able to try and get that same effect in this second innings. Leaving that delivery. Earlier, Vihas was guilty of leaving a ball that spun sharply. Took everyone by surprise. Getting the ball to talk was Hettige. This Bandaranayake hit and a miss. Misses everything. Just stops before the rope. But Bandaranayake very unlucky. Tanuka can call himself very lucky there.
They are playing like Nusan for a. They hasn't looking for a result of this match. That's right. It doesn't look like they are looking for a result in this game. They're looking to play for safety. They've gotten that first innings victory. Again, a hit and a miss. But plenty of competitive schools cricket action lined up for you on Sri Lanka's #1 sports hub, www.thepapare.com. Of course, on our website, on our social media platforms, as well as Dialog TV Channel 140. You'll be able to competitive schools cricket coming your way up until we start, as we know it, the March Madness. The month of March will be filled with plenty of schools big match cricket. Well, a dot ball to finish the over. 28 completed by Randisha, 62 for 4. Thurstan College got 197 for their first innings. In reply, DS Senanayake blown away for just 113. Deshan Hettige continues from the other end. He's got success in the very first over. Removing Vihas Theumika for 18. Hettige having a lot of confidence after that dismissal, putting the ball up, giving it some flight and looking for that turn. He's gotten a gist of what this surface can offer. He's searching for that. Short and wide, cut away on the back foot. Fielder will cut off. Excellent running, get a couple of runs on the occasion. Navidu got off the mark with that couple of runs. This is the 29th over of the Thurstan College innings. 64 for 4 wickets. Now we do on strike. It's another dot ball. Well, the good thing about Hettige is bowling is the fact that he's pitching those deliveries in very good areas. Yes, he may waver a little, but he's enticing the batsman. He's calling for the batsman to play the ball. He can't leave it alone, because Hettige is attacking the stumps. He's looking at the stumps, trying to attack them as well. So that is a very, very good sign. Spinning into the right hander, that completes the 29th. Thurstan College 64 for 4. ලොකු වැඩක්ද? නෑ කමක් නෑ කියන්න. බිග් මැච් එකක් කවද්ද? Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. Randisha Bandaranayake will continues from the other end. Tanuga Palihavadan on strike. Nice loop delivery from Randisha.
left it along by Tanuga. Goes over mid off. Oh, what a catch! What a catch! That is a magnificent fielding from the mid off fieldsman to get rid of Tanuga. And what a, take a look at this once again. Good stuff. Very, very well judged. Committed to that. And this is very good from the Senanayakins as Thurstan. Shakil Taruka, the man who was instrumental in dismissing Tanuga. That was his second take of the game. Delivered a beautiful one earlier as well. Tanuga departs as Thurstan lose their fifth. Thurstan 64 for 5. Well, talk about a super sub, Malik. Shakil Taruka, who's come into this game as the 12th man, have already really influenced the game twice. The new man in Ushan Imesh, right-handed bat. Best score of 43 at an average of 17.09 in 10 games and 12 innings. Shakil Taruka, massive contribution already. First, the diving catch to the front, and this one reaching high up. To dismiss Tanuga Palihawad for 18. Now Thurstanites, the home team, staring down the barrel of a collapse. What can Randisha Bandaranaike do here? Can he put the new man under pressure? They don't have to do much if they can bowl in those good areas. There is spin off the surface. Here's that dismissal again. Great judging of where the ball would land. Excellent commitment on that occasion. At the right time to jump it, to catch it. Absolutely brilliant. Two good catches so far in the outfield as well. As a substitute fielder, his fielding was brilliant. Bit of a pad on it. Down to fine leg, easy single. Shaki looks like what's the Sri Lanka cricket team, Ashen Bandara, what does in the as a 12th man. Yeah, fair enough, Ashen Bandara. An energetic fielder. This time the two batsmen changing sides for a single, which brings us to the close of the 30th over of the second innings. Thurstan 66 for 5. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Thurstan විද්‍යාලීය දෙවන ඉනිම පන්දුවාර 30ක් අවසානයේදී ලකුණු 66යි කඩලු 5යි කඩුලේ රැඳී සිටිනවා නවක පිතිකර ඕෂාන් සමගින් නවිඳු. දැන් පන්දු යැවීම සඳහා රූපවාහිනියන්තෙන් කැඳවා තිබෙනවා දිශාන්.
සමගින් විස්තර විචාරයට එකතු වෙ සිටිනවා අසංක හදිරම් පෑල. සුබ සන්ධ්‍යාවක් අසංක. එසේම වේවා නලින්ද. පළමු ඉනිමේ වගේ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පන්දු යවන්නන් පහසු පන්දු දුර්වල පන්දු ලබා දෙන්නේ නැහැ මේ ඉනිමේදී. ඒ වන්නට පුළුවන් මේ ලකුණු තත්ත්වය අඩුවීමට හේතුව. නමුත් ප්‍රතිකරණයේ පැත්තෙන් ඔව් ඒවර පුල් පහරක් වේගවත් පහරක්. නමුත් ලොන් ඔන් හි පන්දු රකින්නෙක් රඳවා තිබෙනවා. ඉතින් තර්ස්ටන් විද්‍යාලයේ පැත්තෙන් ඔවුන්ට කඩුළු රැකගෙන අද දිනේ නිමාවන තෙක් පන්දුවට පහර දීමේ අවස්ථාව තිබෙනවා. නමුත් කඩුළු පහක් දැවි ගොස් තිබෙන්නේ. ඔබ සඳහන් කළා වගේම ප්‍රථම ඉනිමේදී ඩී.එස්. සේනානායක පන්දු යවන්නන් විසින් විශේෂයෙන්ම දඟ පන්දු යවන්නන් විසින් ලබා දුන්නා වූ පහසු පන්දු නිසා තමයි නිරන්තරයෙන්ම වැඩි ලකුණු ප්‍රමාණයක් අනවශ්‍ය ලකුණු ප්‍රමාණයක් තර්ස්ටන් ඉනිමට එකතු වුණේ. නමුත් මේ දෙවන ඉනිමේදී තමත් හොඳ පාලනයකින් යුතුවයි ඔවුන් පන්දු යවන්නේ. එය විය යුතුයි පන්දු වාර 30ක් අවසානයේදීත් ලකුණු 67කට කඩුළු 5ක් වන්නට හේතුව. අසංක අපිට පේනවා මේ උෂාන් පිත්ත හසුරවද්දී නිරන්තරයෙන් උත්සාහයක් දරනවා දඟ පන්දු යවන්න පන්දුවට යොමු කරන්නට උත්සාහ දරද්දී ටිකක් සීමායිරෙන් ඉදිරියට එන්නට උත්සාහ දරනවා. දෙගිඩියාවක ඉන්නේ ඔහු. උෂාන් හරි ආක්‍රමණශීලී පිතිකරුවෙක්. මෙවැනි පහරවල් තිබෙනවා ඔහුට. ලකුණු වාර්තා කිරීමේ පිපාසය උනන්දුව තිබෙනවා. ඒ වගේම සඳහන් කරන්න ඕනේ අපි මේ කතා කළා ප්‍රථම ඉනිමට වඩා දෙවනි ඉනිමේදී තර්ස්ටන් ලකුණු පූර්ව ක්‍රියාත්මක වන්නේ මන්දගාමීව කියලා. මේකට ප්‍රධානම හේතුවක් තමයි අසංක ඩී.එස්. සේනානායක කණ්ඩායමේ ක්‍රීඩකීන්ගේ තිබෙන පන්දු රැකීමේ විශිෂ්ටත්වය. අපි දුටුවා මේ තරංගය පුරාවටම ඉනිම් දිත්වේදී මොවුන් ඉතාමත් හොඳින් පන්දු රකිමින් උඩ පන්දු රැක ගනිමින් ක්‍රීඩා කරනු ලැබුව ආකාරය අපි පිළිබඳව මේ පන්දු වාරයෙන් අනතුරුව කතා කරමු. දැන් පන්දු වාර 31ක් අවසන්. ලකුණු 68යි කඩුළු 5යි. අද දිනේදී තේපානේ අනතුරුව දැන් අවසන් සැසියයි මේ තරගයේ ක්‍රියාත්මක වෙමින් පවතින්නේ. ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයක් මේ වන විටදීත් හිමි කරගෙන අවසන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. තර්ස්ටන් විද්‍යාලය ලකුණු 197ක් ප්‍රථම ඉනිමේදී ලබා ගත්තා. ඊට පිළිතුරු ඉනිම ලෙස ඩී.එස්. සේනානායක කණ්ඩායමට හැකියාවක් ලැබුණේ ලකුණු 113ක් පමණයි ලබා ගන්නට. ඒ අතර වාරයේදී අසංක අපට පේනෙනවා පිටිය මැද යම්කිසි කතාබහක් ක්‍රීඩකීන් සහ විනිසුරුවරුන් අතරේ සිදු වෙන ආකාරය ඇතැම් විට අඩු ආලෝක තත්ත්වයක් පිළිබඳව විය යුතුයි මේ කතාබහ. ඔව් ආලෝක තත්ත්වය තරම් යහපත් නැහැ. අපට මෙතෙන් සිට ක්‍රීඩාංගණයේ සිට අපට පෙනෙනවා ඒ අඩුපාඩුව. නමුත් සජීව දර්ශන නරඹන ඔබට ඒ හැකියාව තිබෙනවාද කියලා මම දන්නේ නැහැ. කෙසේ වෙතත් විනිසුරුවන් තීරණය කරනවා. ආලෝක තත්ත්වයේ අයහපත් භාවය නිසා තරගය මොහොතකට අත්හැර දමන්න තරගය අත්හැර දමනවා. ඔව් මේ ඔබට පෙනෙන්නේ වලා තීරය වලා කුලින් ගහන අහසක්. සාමාන්‍යයෙන් 3:35 සවස් 3:35 කියලා කියන්නේ එතරම් අඳුරක් තිබෙන කාලයක් නොවේ, අඳුරක් තිබෙන වේලාවක් නොවේ. කෙසේ වෙතත් මේ වෙනකොට තිබෙන කාලගුණික තත්ත්වයත් එක්ක අඳුර තමයි රජයන්නේ. ඔවසංකව සඳහන් කළ පරිද්දෙන්ම පස්වරු 3:35 සිට තවත් පැය දෙකක් පමණ කාලයක් ක්‍රීඩා කරන්නට හැකියාවක් පවතිනවා සාමාන්‍ය තරගයක් නම්. නමුත් මේ අයහපත් කාලගුණික තත්ත්වයේ හේතුවෙන් අපට සිදු වී තිබෙන ආලෝක තත්ත්වයේ හේතුවෙන් අද දවසේදී තරගය මෙතකින් නිමා කරන්නට අප දුටුවා. ඉතාමත් හොඳ තරගයක් මේ තර්ස්ටන් විද්‍යාලය සහ ඩී.එස්. විද්‍යාලය අතර පැවැත්වුණා. සුහදශීලී තරගයක්. පන්දු රැකීම, පන්දු යැවීම සහ පිතිකරණය යන අංශයන් ත්‍රිත්වයෙන්ම සුවිශේෂී කැපිපෙනෙන දක්ෂතාවයන් දැක්වූ ක්‍රීඩකීන් රැසක් මේ තරගයේදී ක්‍රීඩා කළා. අප දුටුවා අතිරේක ක්‍රීඩකීන් පවා පන්දු රැකීමෙන් විශේෂිත කාර්යයන් රැසක් කණ්ඩායම වෙනුවෙන් ලබා දෙන ආකාරය. ඉතින් සමස්ත ලකුණු තත්ත්වය පිළිබඳව කතා කළොත්
ඊයේ දවසේදී තරඟය ආරම්භ කරන්නට යම්කිසි ප්‍රමාදයක් අපට සිදු වුණා. පස්වරු 1:45ට තමයි තරඟය ආරම්භ කරන්නේ වර්ෂාව හේතුවෙන්. කාසිය වාසියේදී ජයග්‍රහණය කරන ඩීඑස් කණ්ඩායමේ නායකයා ප්‍රථමයෙන්ම තීරණය කරනවා මනෝර පීරිස් ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට තර්ස්ටන් කණ්ඩායමට ආරාධනා කරන්නට. ඒ ආරාධනයෙන් පිටියට පිවිසි තර්ස්ටන් එනිම ලකුණු 197කට සීමා වෙනවා. මේ දැන් ඔබ දකින්නේ තර්ස්ටන් දෙවන ඉනිමේ ලකුණු පුවරුව. මේ ලකුණු පුවරුවේ කැපී පෙනෙන දක්ෂතාවයක් දක්වන්නට තරම් ලකුණක් රැස් කරන්නට හැකියාවක් ලැබුණ නැහැ දැනටමත් තර්ස්ටන් විද්‍යාලයේ කිසිදු පිතිකරුවෙකුට. නමුත් ශානික්‍ය ලකුණු 12ක් තනුග ලකුණු 18ක් සමගින් විහස් ලකුණු 18ක් රැස් කරගත්තා. නොදැවී කඩුල්ලේ රැඳී සිටියා නවිදු සමගින් උෂාන්. පන්දු අර 31ක් අවසානයේදී ලකුණු 69කට කඩලු 5ක්ව ඉතිරිව තිබියදී වෙනිසුරුවරුන් විසින් අසංක තීරණය කරනවා තරඟය අතහැර දමන්නට අයහපත් ආලෝක තත්ත්වය නිසාවෙන්. තවදුරටත් ක්‍රීඩා කරන්නට තිබුණ අසාමාන්‍ය දවසකදී නම් ඩීඑස් සේනානායක විද්‍යාලයේ පන්දු යැවීමේ දස්කම් ආදීශ බණ්ඩාරනායක එක් කඩුල්ලයි පූර්ණ සුලක්ෂණ එක් කඩුල්ලයි සෙනුර සිල්වා එක් කඩුල්ලක් දවා ගත්තා. රන්දිශ බණ්ඩාරනායක එක් කඩුල්ලක් දවා ගත්තා. දේශාන් නිපුන් එක් කඩුල්ලක් දවා ගන්නට සමත් වුණා අද තරගයේදී. ඔවසංක මේ මොහොතේදී විනිසුරුවරුන් විසින් තවමත් බලා සිටිනවා විය යුතුයි තරඟේ කාලගුණික තත්ත්වය වගේම මේ තියෙන ආලෝක තත්ත්වය යහපත් අතට හැරේවිය යන්නට. ඒ මොනොත් අපට හැකියාවක් තිබෙනවා තරඟය තවදුරටත් ක්‍රියාත්මක කරන්නට. අප බලමු මේ තරඟයේ ඉදිරියට ක්‍රියාත්මක වීමක් තිබේවිද යන්නට. අහස් කුස බලද්දී අසංක අපට පෙනෙන්නට තිබෙන්නේ තරම් යහපත් ආලෝක තත්ත්වයක් නෙවෙයි මේ ක්‍රීඩාංගණය වටා දැනට පෙනෙන්නට තිබෙන්නේ. ඉතින් ඉනිම් දෙත්වය පිළිබඳව කතා කරද්දී අපි දැක්කා තර්ස්ටන් ප්‍රථම ඉනිම ලකුණු 197යි. ඊට පිළිතුරු ඩීඑස් ඉනිම ප්‍රථම ඉනිම ලකුණු 113කට සීමා වුණා. දැන් අප සූදානම් මේ සමස්ත තරඟයේ ලකුණු සටහන් පිළිබඳව කතා බහ කරන්නට. තර්ස්ටන් ඉනිම ප්‍රථම ඉනිම ලෙසින් ලකුණු 197කට ක්‍රියාත්මක වුණා. විහස් ලකුණු 44ක් උදීප ලකුණු 33ක් ලෙසින් වැඩිම ලකුණු ලාභීන් බවට පත් වුණා. දේශාන් කඩලු 3ක් සහ පූර්ණ කඩලු 3ක් ලෙසින් තර්ස්ටන් ප්‍රථමින් මේ වැඩිම කඩුළු ලාභීන් බවට ඩීඑස් සේනානායක කණ්ඩායම වෙනුවෙන් පරිවර්තනය වුණා. ඒ අතරවාරයේදී ඩීඑස් සේනානායක ප්‍රථම ඉනිම ලකුණු 113කට සීමා කරන්නට තනුග පලිහ වඩන සහ ගගනගේ ඉදිරිය සමගින් තර්ස්ටන් පන්දු යවන්නට හැකියාවක් ලැබුණා. මේ පන්දු යවන්නන් දෙපළම කඩුළු 4 බැගින් දවා ගත්තා. ඩීඑස් සේනානායක කණ්ඩායම වෙනුවෙන් මතක හිටින ඉනිමක් ක්‍රීඩා කරන්නට සෙනුරට හැකියාවක් ලැබුණා. ඔහු ලකුණු 32ක් ලබා ගත්තා. මැද පෙළ සවිමත් කරමින් හිමන්ත ලකුණු 26ක් ලබා ගත්තා. අවසානයේදී දැන් ක්‍රියාත්මක වුණේ තර්ස්ටන් ඉනිම ලකුණු 69යි කඩලු 5යි. දේශාන් එක් කඩුල්ලක් ලකුණු 7කට, අදීශ එක් කඩුල්ලක් ලකුණු 11කට. ඒ අතරවාරයේදී තනුග සමගින් විහස් ලකුණු 18 බැගින් ලබා ගත්තා. දැන් මේ වන විටදී තර්ස්ටන් කණ්ඩායම ලකුණු 153ක ඉදිරියක් සමගිනුයි තවත් කඩුළු 5ක් අතතිව Tamanගේ දෙවන ඉනිම ක්‍රියාත්මක කරමින් සිටින්නේ. අසංක අපි බලමු යහපත් පුවතක් ලැබේවිද කියා. වලාකුළු තත්ත්වය තාමත් අඳුරේ තිබෙන්නේ. ඉතින් යහපත් පුවතක් ලැබුණු සැනින් නැවතත් ඔබ හමුවීමට සූදානම්. අපි යමු ප්‍රධාන පාලක මැදිරියට සුළු මොහොතකට. මීටින් එක ඉවරද? ඔව් අනේ. බිග් මැච් එක කවද්ද? நேரடி ஒளி
ඔලිබරපු යාල්පානතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාන. සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. රුණෑගල සිටි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට. ලොකු වැඩක්ද? නෑ ගමක් නෑ කියන්න. බිග් මැච් එක කවද්ද? Did you submit the report? Not yet. When is the big match? Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මීටින් එක ඉවරද? ඔව් අනේ. බිග් මැච් එක කවද්ද? නේරඩි ඔලිබරපු යාල්පානතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාන. සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. රුණෑගල සිටි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට. ලොකු වැඩක්ද? නෑ ගමක් නෑ කියන්න. බිග් මැච් එක කවද්ද? Did you submit the report? Not yet. When is the big match?
catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. මීටින් එක ඉවරද? ඔව් අනේ. බිග් මැච් එක කවද්ද? நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිපදාස ඇඩ්මෝරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final showdown Candy Sports Club. පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට මගේ ගම්ම බලපිටිය මම පලවෙන ස්කෝලගේ පීදේ ස්කුල් රත්න විද්‍යාලයට ඒකේදී මම එකවසට නම් පහවසරනකං එක ඉඳලා මේ මම ශිෂ්‍යත්වයෙන් පස්සේ දේවානන්ද විද්‍යාලයට ගියා ඊට පස්සේ එතනින් තමා ක්‍රිකට් පටන් ගත්තේ මම මුලින්ම ක්‍රිකට් පටන් ගත්තේ සිංහ ඇකඩමි එකේ ඊට පස්සේ එතනින් ඉඳලා දේවානන්ද විද්‍යාලයේ කෝච් මාව දැකලා තමයි ස්කෝල් ප්‍රැක්ටිස් යන්න කියලා මට කිව්වේ ඊට පස්සේ දේවානන්ද විද්‍යාලයෙන් තමයි ක්‍රිකට් පටන් ගත්තේ ඊට පස්සේ 8 වසරේදී මට ධර්මාශෝක විද්‍යාලයෙන් ආරාධනාවක් ආවා ස්කෝල්ට එන්න කියලා ඊට පස්සේ මට 8 වසරේදී ධර්මාශෝක විද්‍යාලයට ගියා දේවානන්ද විද්‍යාලයේ ධර්මාශෝක විද්‍යාලයේත් අන්ඩර් 13 මැච් එකක් තිබ්බා අම්බලපුර ග්‍රවුන්ඩ් එකේ ඒ ග්‍රවුන්ඩ් එකේ මැච් එක අපි දේවානන්ද විද්‍යාලයේ ජයග්‍රහණය කරා ඒකෙදි තමයි මට ධර්මාශෝක විද්‍යාලයෙන් ආරාධනා කරේ මැච් එකෙන් පස්සේ තමයි එන්න කියලා අන්ඩර් 13 මගේ ධර්මාශෝක විද්‍යාලයේ පළවෙනි අවුරුද්දේ අපි ඕල් අයිරන් රනර්ස් අප් වුණා ඒ අවුරුද්දේ මම බෙස්ට් ඕල් රවුන්ඩ් වුණා ඕල් අයිලන්ඩ් අවුරුද්දේ මාත් එක්ක ලිමිත් එල්ලාලගේ බෙස්ට් බෝලර් වුණා ඒ අවුරුද්දේ කමිල් මිෂාර බෙස්ට් ප්ලේයර් වුණා රවින්ද්‍ර රසාන්ත බෙස්ට් බැට්ස්මන් වුණා ඊට පස්සේ අන්ඩර් 15 ධර්මාශෝක විද්‍යාලයේ මම පළවෙනි අවුරුද්දේ ප්‍රොවින්ෂල් ප්‍රීමියර් ප්‍රොවින්ෂල් සෙල්ලම් කරා දෙවෙනි අවුරුද්දේ ප්‍රීමියර් ප්‍රොවින්ෂල් සෙල්ලම් කරලා මම අන්ඩර් 15 මැලේසියා ටුවර් එකට සිලෙක්ට් වුණා ඒකේ ටුවර් කරා මම අන්තිම අවුරුද්දේ ඊට පස්සේ අන්ඩර් 17 එකේ ඉඳන් මම අන්ඩර් 19 ප්ලේ කරා ඉස්කෝලේ පළවෙනි අවුරුද්දේ විකට්ස් 50ක් ගත්තා මගේ ෆස්ට් එක සෙකන්ඩ් එකේ මම විකට් 60යි අන්තිම අවුරුද්ද විකට් අන්තිම අවුරුද්ද දෙකේ මම විකට් 82ක් දැම්මා අන්තිම අවුරුද්දේ මම රන් 600ක් ගැහුවා ඊට පස්සේ මට අන්ඩර් 19 සුපර් ප්‍රොවින්ෂල් සෙල්ලම් කරා 2019 20 අවුරුදු දෙක මම ප්ලේ කරා ඒකේදී සුපර් ප්‍රොවින්ෂල් එකේදී මම හොඳට බෝල් කරලා මාව ස්ක්වොඩ් එකට සිලෙක්ට් වුණා පාකිස්තානට මම පොඩි කාලේ ඉඳන්ම ලෙග් ස්පිනර් බැටුත් කරා ඕල් රවුන්ඩ් විදියට තමයි ගියේ බෝලිං ඕල් රවුන්ඩ් විදියට ගොඩ ලොකු මතකයක් තියෙනවා නම් අන්ඩර් 13 එකේ අන්තිම ෆයිනල් මැච් එකේ මම හැට්‍රික් එකයි විකට් 5යි ලකුණු 100යි ගැහුවා ඒක ලොකු මතකයක් තියෙනවා අන්තිම මැච් එකේ අන්ඩර් 15 ප්‍රීමා ප්‍රොවින්ෂල් එකේදී මම 3 වෙනියට වැඩිම විකට් ඉවර කරා මගේ අන්තිම අවුරුද්දේ
ඊට පස්සේ under 19 ප්‍රොවින්ෂල් එකෙත් සුපර් ප්‍රොවින්ෂල් එකෙත් මම විකට්ස් 8ක් ගත්තා මැච් 6කට. ඒකෙත් හොඳට කරා මම. under 15 මගේ කැප්ටන් ඉන්ජර්ඩ් වෙලා ඒ under 15 මම ස්කෝර් කැප්ටන් කරා. under 17 19 දෙකම කරා. බ්‍රාවෝ කියන්න හේතුව මම මුලින්ම under 19 ස්කෝර් ටීම් එකට සිලෙක්ට් වුණාට පස්සේ මම ඒ මැචස් වලට යද්දී මේ අපේ කෝච් කරේ සුරු අනුෂ්ක කියලා සර්. ඒ සර් මේ මම ඒ දවස්වල කොණ්ඩේ සම්පූර්ණයෙන්ම නෝට් එකටම කපනවා. ස්කූල් කට් එක නෝට් එකටම කපලා දවසක් අපි නිකන් කට්ටිය නිකන් සෙල්ලම් කරනකොට මම ෆාස්ට් බෝල් දැම්මා නිකන් දුරන් ගිහිල්ලා. ඊට පස්සේ මේ ඒක දැකලා තමා සර් කොණ්ඩෙත් නෝට් මේ පේස් එකක් දැම්මේ. ඊට පස්සේ තමා සර් බ්‍රාවෝ කියන්න ගත්තේ. ඊට පස්සේ ඒක එම්ම ටීම් එකේ කට්ටිය කියන්න ගත්තා. ඊට පස්සේ ටීම් එකයි ඉස්කෝලේ ගිහිල්ලා කිව්වා. ඉස්කෝලේ හැමෝම කියන්න ගත්තා. ඊට පස්සේ ඔහොමම දිගටම ගියා ඒක. දේවානන්ද ධර්මාශෝක අතර තියෙන සුනිල් මහා සංග්‍රාමය මම 5 වතාවක් සෙල්ලම් කරා. ඒකෙදී ඒකයි වෙනම ක්‍රවුඩ් එකක්. ඒක ලොකු ඒ කියන්නේ මාර වෙනසක් ඒක අනිත් ක්‍රවුඩ් වලට වඩා ඒක වෙනම ක්‍රවුඩ් එකක් ඒක. ඒකෙදි මගේ පළවෙනි අවුරුද්දේ මට ලොකු ප්‍රෙෂර් එකක් තිබුණා. ප්‍රෙෂර් එක මං හිතන්නේ මට පොඩි කාලේදී වැඩිපුරම දැනුනේ ඒ දවස් වෙන්න ඕන. ඒක මාර වෙනසක්. ඒකෙදි මම එක අවුරුද්දක බෙස්ට් බැට්ස්මන් වුණා. ඒකෙදි මම ප්ලේ කරපු අවුරුදු 5න් අවුරුදු 2ක් අපි වින් කරා. ඒකෙදි මගේ අයියා කැප්ටන් කරපු අවුරුද්දේ අපි රෙකෝඩ් එකක් තිබ්බා අඩුම ගානකට ටීම් එක කෝල් අවුට් කරලා වික් මැච් එකක. ඒක ලොකු මතකයක් තියෙනවා මගේ. මම අන්තිම අවුරුද්දේ කැප්ටන් කරා ස්කෝලේ. මට වික් මැච් ප්ලේ කරන්න හම්බුන්නේ නැහැ කොවිඩ් සිටුේෂන් එක. අපිට මුලින්ම ග්‍රවුන්ඩ් එකක් තිබුණේ නැහැ. අන්තිම අවුරුදු 3ේම මම ස්කෝලේ ගාපු අපිට ග්‍රවුන්ඩ් එකක් තිබුණේ නැහැ. කියන්නේ ගොඩක් දැන් එක ග්‍රවුන්ඩ් වල ප්‍රැක්ටිස් කරන්න කියලා තමයි මේ අන්තිම අවුරුදු 3ේම ගැහුවේ. ඒ දවස්වලත් රමේෂ් අයියා ගහනවා යත් එක ස්කූල් ගහලා නැහැ එකට. මම එයා ගහනවා දැකලා තිනවා. මගේ අයියත් එක්ක එකට දෙන්න ගහලා තියෙන ස්කූල්. මම එතකොට අයියාගේ මැච් බලන්න යනකොට මම රමේෂ් අයව දකිනවා. මුලින්ම මේ ප්‍රොවින්ෂල් එකේ සෙල්ලම් කරනකොට සදර්න් ටීම් එකට මට ඒකේ දැකලා මට බෝල් ගන්න එන්න කිව්වා under 19 ටීම් එකට. ඊට පස්සේ මම එතන බෝල් ගන්න ගියා. ඊට පස්සේ ඒකෙදී ඊට පස්සේ මට ට්‍රයල් එකක් හම්බුණා under 19. ඒත් එක්ක ප්ලේ කරපු ඒත් එක්ක මට සෙල්ලම් ගන්න. ඒකෙදී මම විකට් 4ක් ගත්තා. එදා ට්‍රයල්ස් 2-3ක්ම ප්ලේ කරා. 3-4ෙන් මම හොඳට කරා. ඊට පස්සේ තමයි මේ මම A2 එකේ මම ස්කොඩ් එකේ හිටියේ නෑ. ඔස්ට්‍රේලියා ටූර් එක. ඊට පස්සේ ටූර් එකේ මාව ස්කොඩ් එකට දැම්මා. අපේ පූල් එක 25ක් වගේ හිටියා. ඒකට දැම්මා. ඊට පස්සේ දිගටම ට්‍රයල්ස් වල හොඳට කරපු නිසා මට පාකිස්තාන ටූර් එකේ අන්තිම මැච් එක හම්බුණා. මගේ under 19 national captain කරේ නිපුන් දනංජය. කෝච් කරේ හෂාන් තිලකරත්න සර්. ෆීල්ඩින් කෝච් පුල්චන්දන සර්. ස්පින් බෝලින් කෝච් හිටියේ සජිත් පතිරණ සර්. ෆාස්ට් බෝලින් කෝච් චම්බිලගමගේ සර්. under 19 ට්‍රයල්ස් වල මම හොඳට කරා. පාකිස්තාන ටූර් එක අන්තිම මැච් එක මට හම්බුණා. ඒ මැච් එක විකට් එකයි. ඊට පස්සේ සුපර් ප්‍රොවින්ෂල් එකක් තිබුණා. අපේ මම සෙල්ලම් කරේ කැන්ඩි ටීම් එකට. කැන්ඩි ටීම් එකේ මේකෙදි මම මැච් සයිඩ් විකට් 8ක් ගත්තා. ඒකෙදි මම ගොඩක් හොඳට කරා. ඊට පස්සේ ඒෂියා කප් එක තිබුණා ලංකාවේ. ඒෂියා කප් මම ස්කොඩ් එකේ හිටියා. ඒකෙදි මම මුල් මැචස් ටිකම ප්ලේ කරේ නෑ. ඊට පස්සේ මම අපේ බංග්ලාදේශ මැච් එක සෙල්ලම් කරා. ඒකෙදි මම විකට් එකක් ගත්තා. ඒකේ හොඳට කරා මම. ඊට පස්සේ බංග්ලාදේශ ටූර් එකක් තිබුණා අපට එහෙ යන්න. ඒකෙදි මම වයිට් බෝල් ස්කොඩ් එකේ තමයි හිටියේ. අපේ ස්කොඩ් දෙකක් ගියා රෙඩ් බෝල් වයිට් බෝල්. ඒකෙදි මම වයිට් බෝල් ස්කොඩ් එකේ හිටියේ. ඒකෙදි මම අන්තිම මැචස් 4ෙම විකට්ස් 7ක් ගත්තා. බංග්ලාදේශ ටූර් එකේ මම මැචස් 4ට විකට් 7ක් ගත්තා. ඒක මම හොඳට කරා. ඊට පස්සේ අපේ ටූර් එකක් තිබුණා ට්‍රයි සීරීස් එකක් ඉංග්ලන්ඩ් වෙස්ට් ඉන්ඩීස් ශ්‍රී ලංකා. වෙස්ට් ඉන්ඩීස් වල තිබුණේ. ඒකෙදි මම මැචස් 6ට විකට්ස් 18ක් ගත්තා. ඒකේ වැඩිම විකට් මම ගත්තේ. ඒකෙදි අපි චැම්පියන් වුණා. يعني ස්කූල් ලෙවල් එකයි ලෙවල් එකයි දෙක මාර මට තේරෙන විදිහට මාර ගැප් එකක් තියෙනවා. මට මුලින් ගිහිල්ලා එතන ඉන්නකොට මට මාර වෙනසක් තේරුණා. ඒ ඩ්‍රෙසින් රූම් එකේ ඉන්නකොටත් මට මාර වෙනසක් තේරුණා මුල් කාලේ. එතනදී නිපුන් දනංජ මාර විදිහට මට උදව් කරා. මාත් එක්ක ගොඩක් කතා කරා.
එයා ලොකු සපෝට් එකක් දුන්නා මට මුල් කාලේ ඉඳන්ම ඒ දේවල්වලට. ලොකු අත්දැකීමක් ගත්තා. ඒ කියන්නේ ක්‍රිකට් කියන්නේ ස්කිල් එක පැත්තට වඩා මාර නොලෙජ් එක පැත්තේ මාර දෙයක් මට ඉගෙන ගන්න පුළුවන් වුණා එතනට ගියාම. සජිත් පතිරණ සර්, පුල් චන්දන සර්, අශාන් සර්, චම්බිලි සර් හැමෝම මාර දෙයට අපිත් එක්ක එකතු වෙන් හිටියා. මාර ලේසි වුණා ඒගොල්ලොත් එක්ක වැඩ කරද්දී. අnder 19 ශ්‍රී ලංකා ප්ලේ කරනකොට මට ආරාධනාවක් ආවා CCC කණ්ඩායමෙන් ප්ලේ කරන්න එන්න කියලා. මම ප්‍රීමියර් ටූර්නමන්ට් එකටම තමයි කෙලින්ම ගියේ. මගේ ඩෙබියු මැච් එක මම ප්ලේ කරේ නිකම්බෝ සයිඩ් එකත් එක්ක. මගේ දෙවෙනි මැච් එකේ මම සතකයක් ගැහුවා ආමි කණ්ඩායමට එරෙහිව. ඊට පස්සේ මම ඒ අවුරුද්දේ අන්තිම මැචස් තුනට තමයි මම ගියේ සෙල්ලම් ගන්න. CCC ප්ලේ කරනකොට මට SSC ක්ලබ්බෙන් ආරාධනාවක් ආවා කණ්ඩම්බිස ඒක දසුන් අයියා දිමුත් අයියා ඒ කට්ටියත් එක්ක කතා කරලා මට එන්න කියලා SSC. මම ඊට පස්සේ තමයි SSC ක්‍රීඩා සමාජයට ආවේ. ඊට පස්සේ මගේ පළවෙනි අවුරුද්දේ මම ඒ අවුරුද්දේ අපේ වන් ඩේස් මැචස් 7යි ගැහුවේ. ඒකෙදී වැස්සෙන් ගොඩක් මැච් වලට මේ වැස්ස නිසා ගහන්න බැරි වුණා. මම අපි මැචස් 3ක් වගේ තමයි ප්ලේ කරේ. ඒ මැචස් 3ට මම කඩලු 6ක් වගේ ගත්තා. ඒ මැචසුත් අපි සම්පූර්ණ ඕවර්ස් 50ම අපිට සෙල්ලම් ගන්න ඕනේ නැහැ. වැස්ස ඕවර්ස් අඩු වෙලා එහෙම තමයි අපි ප්ලේ කරේ. ඒ අවුරුද්දේ කොවිඩ් නිසා T20 3 day කිසිම ප්ලේ කරේ නැහැ. වන් ඩේ මැචස් ප්ලේ කරේ. අන්තිම T20 ටූර්නමන්ට් එකේ පළවෙනි මැච් එකේ හැට්‍රික් එකක් ගත්තා බදුරුලිය ක්‍රීඩා සමාජයට එරෙහිව. මම SSC ඇවිල්ලා පළවෙනියෙන්ම ගැහුවේ 23 ටූර්නමන්ට් එක. ඒකෙදී අපි රනර්ස් අප් වුණා පළවෙනි අවුරුද්දේ. ඒ කැප්ටන් කරේ සම්වාෂාන්. ඒකෙදී අපි රනර්ස් අප් වුණා. ඊට පස්සේ මේ අවුරුද්දේ අන්තිමට තිබුණ ඉමර්ජින් එකේ මැච් අන්තිම මැචස් 4 කැප්ටන් කරා SSC. ඒකෙත් ලොකු මතකයක් තියෙනවා මට. මම SSC මුවර්ස් ඒ මැච් එකේ මුවර්ස් කැප්ටන් කරේ මගේ අයියා. SSC කැප්ටන් කරේ මම. ඒක ලොකු මතකයක් තියෙනවා මගේ. SSC ඇවිල්ලා ලොකු මතක තියෙන්නේ මම හැට්‍රික් එක ගත්ත එක තමයි. SSC ඇවිල්ලා මම මාර ලොකු දෙයක් ඉගෙන ගත්තේ. ඒකේ තියෙන ඩිසිප්ලින් එක, ඒ වගේම ඒ තියෙන ෆැසිලිටිස්, ඒ හැමදේම එක්ක ඉන්න ප්ලේයර්ස්ලා ගොඩක් නැෂනල් ප්ලේයර්ස්ලා ඉන්නවා. ඒ ප්ලේයර්ස්ලාත් එක්ක ඒ විකට් එක්ක ඉන්නකොට මට ලොකු දෙයක් එක තේරුණා. ඒ වගේම සම්මන් ජයන්ස, කණ්ඩම්බිස, ගුරුගේස, කාස්තයිය, ඒ වගේම ඒ හැමෝම මාර විදියට අපිට ක්ලෝස්. ඒ මාර විදියට අපි ලොකු සපෝට් එකක් දෙනවා අපේ හැම ප්ලේයර් කෙනෙක්ට. බෝඩ් ලෙවල් එකේදී මම අන්ඩර් 19 ප්ලේ කරපු ගමන් මම බෝඩ් ලෙවල් ප්ලේ කරා. ඒකේ වෙස්ට් ඉන්ඩීස් කණ්ඩායමත් එක්ක තමයි පළවෙනි වන් ඩේ ටූර්නමන්ට් මැච් එක ගැහුවේ. ඒකෙදී මම විකට් එකයි ගත්තේ. ඒකේ මේ හොඳට බෝල් කරා මම. ඒකේ හොඳට කරලා ඊට පස්සේ ආව ඉංග්ලන්ඩ් බෝඩ් ලෙවල් 4 ඩේ මැච් එකට දැම්මා. ඒක මම ප්ලේ කරේ නෑ. මම ස්ක්වොඩ් එකේ හිටියා. ඊට පස්සේ ගත්තම මම NSL සෙල්ලම් කරා කොළඹ ටීම් එකට. ඒකෙදී වන් ඩේ මැච් 3ට මම විකට් 4ක් ගත්තා. ඒකේ ඊට පස්සේ 4 ඩේ ටූර්නමන්ට් එකකට මම සිලෙක්ට් වුණා. ඒකෙදී මේ මගේ ඇඟිල්ල ඉන්ජර්ඩ් වෙලා මම සෙල්ලම් කරන්න හම්බුන්නේ නැහැ මට 4 ඩේ මැචස්. LPL මගේ පළවෙනිම LPL තරගවාරය තමයි සෙල්ලම් කරේ. ඩබල් වයිකින්ස් කණ්ඩායමට දසුන් අයියා තමයි කැප්ටන් කරේ. ඒකෙදී මම ලොකු එක්ස්පීරියන්ස් එකක් ගත්තා. මේ ඩබල් කණ්ඩායමත් එක්ක ඉඳලා හොඳ ෆොරින් ප්ලේයර්ස්ලා හිටියා. මාර එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඒකේ මම එක මැච් එකක් ප්ලේ කරේ ඒ ටූර්නමන්ට් එකේ. දැන් මම ශ්‍රී ලංකා ඉමර්ජින් ස්ක්වොඩ් එකේ ප්‍රැක්ටිස් කරගෙන යනවා, ට්‍රේනින් කරනවා මේ ටිකේ. ලොකු සතුටක් තියෙනවා පිටිපස්සට බලනකොට. ස්කූල් කාලේ ඉඳන් ගොඩක් මහන්සි වුණා. ඉස්සරහටත් ගොඩක් මහන්සි වෙලා ජාතික කණ්ඩායම නියෝජනය කරන්න තමයි මගේ බලාපොරොත්තු. මතකේ ටයිගර්ස්ලා, ශ්‍රද්ධා කපූර්, චාලි, චෙන්නයි සුපර් කිංස්, ජයපුනා, කොත්තමීරවා, බ්‍රාවෝ, විරාජ් චමින්ද්‍ර. ස්කෝලේ ඇතුලේ විසිල් ගහලා ප්‍රින්සිපල් සර්ට අහුණා. ඉංග්ලිෂ් චිත්‍ර, අම්බලන්ගොඩ බ්‍රාවෝස්, ටෙස්ට් රෙඩි මේකර්.
iOS, WhatsApp, Facebook, mobile games, Netflix, YouTube, Kodi, Jadeja, Ilsha, 300 plus, IPL, Straight Drive, Carrom Board, Indie Wars, Kottu, Chat. බුලිම මම තැංකව කියන්න ඕන මගේ පවුලයට මගේ තාත්තා අයියා අම්මා තාත්ත අයිය ගොඩක් ක්‍රිකට්වල්ට ආදරෙයි අය මගේ අයියා ක්‍රිකට් ප්ලේ කරනවා මොස් කලබ් එක තාත්ත අය තමයි ගොඩම්ම හැමලිතරම අදටත් ගොඩක් පස්සෙන් ඉන්න කතා කරන්න හැමදීම ඒ දෙන්න තමයි ඊට පස්ස මම තැංකව කියන්න ඕන මගේ පලවෙනි කෝච් සුරත් සංජයස ඊට පස්ස මම ධර්මාශෝක විද්‍යාලට ගයාම විරාච්චමින්දස සමල්ලා සිංකස සිරු අනුෂ්කස දසන්න ඉදුවාවරිස ඩවින් ප්‍රියංකරස තිලාන් මදුරංගස එය හැමෝටම තැංකව කියන්න ඕන ඉට පස්සේ අන්19 ශ්‍රී ලංකා සිලෙක්නවාට පස්සේ අශාන්ස චම්බිලගමගේස උපුල් චන්දනස යෝගේම සතිපදිනස ගොඩක් මට සෙක් වැඩ කරදම ගොඩක් ඉම්පරුුණා සට ගොඩක් තැංකව කියලමට කියන්න ඕන SSC ක්ලබ් එකට ගයාට පස්ස මම සමන්ජයන්තස තිල්න කණ්ඩම්බිස ගුරුගේසය වගේම විමුක්තිස අතර දෙනා එක් මාර අදරත් ගොඩක් වහන්සේන අය ඇත් එක්ක යට ගොඩක් තැංකව කියල කියන්න ඕන පොඩි කාලෙදර මට උදව් කරපු නන්න අයුරිම පලනි ස්කෝල මොනරාගල රාජක ජාති පාසල මගේ මට අයගෙනෙක්කින්න අයතම මුලින්ම ක්‍රිකට පටන් ගත්තේ ඩස අය ක්‍රිකට ගායාගේ මැචස් බලන්න හිල්ල මගේ පැමිලි ඔක්කමනවා ඒ හිල තමයි ඒස මටත් කතාකරේ මැච් ක්‍රිකට්ට එන්න කියර මුලින්ම ග්‍රේට් ෆෝවලද එතකොට මට සොබ්බෝල එක මුලින්ම දුන්නේ ඒ සොබ්බෝල එක නික සෙල්ලං කරනවා දැකලා හාඩ බෝල් එකට පැක්ටිසෙන්නෙක ය පැක්ටිස් කල ග්‍රේට් ෆෝල් තම ම ක්‍රිකට පටන් ගත්තේ ඉටවස ස්කෝල අන්ඩ 13 15 17 19 ඔක්කම ගහලා ග්‍රඩ් ලෙවන්ල තමම ලුම්බි කොළමටෙන් හේදිම අන්ඩ 13 පලවෙනි අවරුද්දේ කැප්ටන් කරනවා පාස් බෝල ඕපන් බැට්ස්මන් ඒවිදිහට තමයි අන්ඩ 13 පටන් ගත්තේ අන්ඩ 13 පලට මැච් හයට ම ලකුණු 400ක් ගහන පලවෙනි අවරුද්දේ ඊට පස්සේ මම දෙවෙනි අවරුද්දේ අන්ඩ 13 එකේ මැච් 7ට ලකුණු 670ක් ගහනවා 200 දෙයක් ගහනවා ඊට පස්සේ අන්ඩ 15 වලදී පලවෙනි මැච් හයට මම 500ක් ගහනවා ඒ ගහලා ඒත් ඒ අවුරුද්දේ කැප්ටන් ෆාස්ට් බෝලර් ඒ විදිහට ප්ලේ කළා ඩෙල්සන් මෙන්ඩිස් චැලෙන්ජ් ට්‍රෝෆි එක තියෙන 2019 කොළඹ ගහන ලොකු ටූර්නමන්ට් එකක්. ඒකට ඉන්වයිට් එකක් ආවා මොනරාගරින් ටීම් එකක් එන්න කියලා. ඒකට ගිහලා ප්ලේ කරද්දි ඒකේ මම තමයි මෑන් ඔෆ් ද සීරීස් රනර් අප්. ඒක තමයි මම ඒ ඉයර් එකේ ඇචීව් කරපු ලොකුම දේ. ඉතින් ඒ ගත්ත එක්ස්පීරියන්ස් එක අන්ඩර් 17 ටූර්නමන්ට් එකට එනවා ස්කූල්. ඒකෙදිත් මම ලකුණු 470ක් ගහනවා මැච් 4ට. ලොකුවට ක්‍රිකට් එකක් අදින්නේ මැටින් එකේ ගහන්නේ ඩිවිෂන් 3 එක. එතකොට අන්ඩර් 17 එකේ පළවෙනි ඉයර් එකේ මම ලකුණු 500ක් ගහනවා. ඒ ගහපු හැම එකෙම ගහපු මේ මැචස් ගොඩක් කෝචස්ලා දැක්කා. ඒ දැකලා මට වෙනත් ඉස්කෝල වලට කතා කරා. ඒත් මම කලින් හිටපු ඉස්කෝලේ ප්‍රින්සිපල් මට ඒකට යන්න දුන්නේ නැහැ මුලින්ම. ඒ නිසා මම ග්‍රේඩ් 11 වෙනකන් ඒ මොනරාගල රොයල් එකේ ක්‍රිකට් එක ගැහුවා. ඒ ඉන්න කට්ටියත් එක්ක ලොකු ක්‍රිකට් එකක් නැහැ. මැටින් එකේ ක්‍රිකට් ගැහුවා ඩිවිෂන් 3 එක. මගේ පළවෙනි කෝච් තමයි නිලන්ත ජයසිංහ. ඒ සර් තමයි මට එතනට එන්න කියලා ආරාධනා කරේ රොයල් එකේ ක්‍රිකට් ගහන්න කියලා. එහෙම තමයි ක්‍රිකට් පටන් ගත්තේ. ඒකට අන්ඩර් 19 පළවෙනි අවුරුද්දෙත් මම ලකුණු 531ක් ගහන මැච් 6ට 2 ඩේ වල. ඒත් 100 දෙයක් ගහනවා. ඒ ඉතින් ඒ ටැලන්ට් එකත් එක්ක අන්ඩර් 15 ප්‍රොවින්ෂියල් දිස්ත්‍රික්ට් දෙකම ගැහුවා. ඒත් එක්කම අන්ඩර් 19 දෙවෙනි අවුරුද්දෙත් මම මැච් 5ට ලකුණු 670ක් ගහනවා. ඒත් අම්බලන්ගොඩ තේරපුත් ඉස්කෝලේට 230ක් ගහනවා. අන්න ඒ ඉනිං එක තමයි මම වෙනස් කරේ. මම ඒ ගහපු ඉනිං එක බෝල 2 ඩේ මැච් එක බෝල 219ට මම 230ක් ගහනවා. ඒ ඉනිං එක බලන්න ඇවිල්ලා හිටියා හංගවැල්ල රාජසිංහ ඉස්කෝලේ කෝච් ලීලාස් සර්. එයා එතකොට එයා කතා කරා රත්නපුර ඇලෝසියස් ස්කූල් එකේ කෝච් සර් කෙනෙක් හිටියා. ඒ ඉස්කෝලත් එක තමයි අපේ රොයල් එකේ මැච් ඔක්කොම වදින්නේ. එතකොට ඒ සර්ලා මාව දකිනවා මේ ප්ලේයර් හොඳයි. මම බැට් කරන දී දැකලා ඒ දැකලා තමයි වෙන ඉස්කෝලේකට දාන්න ලොකු try එකක් දුන්නා. ඒ දීලා අන්තිමට මම 2019 දී මට කොළඹට ආරාධනාවක් හම්බුණා ලුම්බිනි විද්‍යාලයට එන්න කියලා දිනේෂ් වීරසිංහ සර්. සර් මුලින්ම කතා කරා මාව බලන්න ඕනේ කියලා. ඊට පස්සේ මම මහරගම ඉන්ඩෝ එකේ පළවෙනි ප්‍රැක්ටිස් එකට ගියේ.
එතනදී සර් මම බෝල 10ක් 15ක් ගහනකොටම සර් කෝවා නවත්තන්න ඔයා හොඳයි අනිවාර්යෙන් ලුම්බිනිකට ගන්නවා කියලා. මොනරාගල ඒ පටන් ගත්ත තැනින් මොනරාගල ක්‍රිකට් එක ඉවර වෙන්නේ ග්‍රේඩ් 11 වලදී. එතකොට මම කොහොම හරි ග්‍රේඩ් 2019 මට මතක විදිහට 2019 මම කොළඹ ස්කූල් එකකට එන්න මට ඉන්වයිට් එකක් හම්බුණා දිනේෂ් වීරසිංහ සර්. ඒක දැකලා තමයි මම කොළඹට එන්නේ 2019. ඒත් මම කොළඹට ඇවිල්ලා ලුම්බිනියකට ඇතුළත් වෙන්න කලින් මට under 23 ඉමේජින් එක ගහන්න දුන්න දිනේෂ් සර්. සර් මාව නුගේගොඩ ටීම් එකේ තමයි කෝච් කරේ. එතකොට ඒ සර් මට 23 ගහන්න දුන්නා. ඒත් මම ටර්ෆ් ගහපු පළවෙනි ටූර්නමන්ට් එක ටර්ෆ් විකට් එක. ඒකෙත් මම මැච් පහට ලකුණු 280ක් ගහලා ඒ ටූර්නමන්ට් එකේ අන්තිම 3 දෙනාගේ වැඩිම ලකුණු හිටියා. ඒතකොට ඒකේ එක ප්ලේ කරා වනිදු අසරංග අයියා විස්ක ෆර්නැන්ඩෝ ඒකට කමිදු මෙන්ඩිස් ඒ අයියලා ඔක්කොම ගහලා ඒ කට්ටියත් එක්ක මම ෆයිට් කළා. මම අන්තිමට 3 වෙනිය වෙලා වැඩිම ලකුණු 3 වෙනිය වෙලා නැවතුණා 50 දෙකක් එක්ක. මම ගහපු පළවෙනි ටූර්නමන්ට් එක ටර්ෆ් ටූර්නමන්ට් එක. ඒත් එක්ක මම ඒ ටූර්නමන්ට් එකේ වුණත් එක්කම ලුම්බිනියකට ඇතුළත් වුණා. ඊට පස්සේ ලුම්බිනි පළවෙනි අවුරුද්දේ මැච් 5ක් ගැහුවා. ඒක නම් වැඩි ලකුණු 140 ගාණක් ගැහුවේ. ඒත් එක්කම 23 එකේ වෙලා ලුම්බිනියකට ඇවිල්ලා පළවෙනි අවුරුද්දේ ලකුණු 140 ගාණක් ගහන මැච් 5ට. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේ මට කතා කරනවා ලුම්බිනි එකෙන් කැප්ටන් කරන්න මම දෙවෙනි අවුරුද්දේ. එතකොට මම under 19 ශ්‍රී ලංකා ගහලා ඇවිල්ලා තමයි මම ලුම්බිනි කැප්ටන් කරේ. මම පළවෙනි අවුරුද්දේ ලුම්බිනි එක මැච් 5ට ලකුණු 140 ගාණක් ගහන්නේ. ඊට පස්සේ මට කතා කරනවා ප්‍රොවින්ෂියල් ට්‍රයල් මැච් එකකට එන්න කියලා. මේ මැච් එකේදී මම ලකුණු 51ක් ගහලාදී මාව ඩික්ලෙයාර් කරලා එළියට ගන්නවා. එතනින් මට under 19 ප්‍රොවින්ෂියල් එකට සුපර් ප්‍රොවින්ෂියල් එකට ගන්න හම්බුණා. මම කොළඹ සවුත් ටීම් එකට ගැහුවේ. ඒ ගහලා ඒකෙත් පර්ෆෝම් කළා. under 19 ස්කොඩ් එකට පළවෙනි ටූර් එකට මාව ගත්තේ නැහැ. බංග්ලාදේශ් ටූර් එක. ඒකේ මම හිටියේ නැහැ. ඊට පස්සේ මම සර් එක්ක එකතු වෙලා මදිනේස් සර් එක්ක එකතු වෙලා ලුම්බිනි එකේ ප්‍රැක්ටිස් කරගෙන හිටියා. මට කොයි වෙලාව හරි ටූර් එකකට කතා කරයි කියලා. ඊට පස්සේ මම under 19 මුලින්ම ඉංග්ලන්ඩ් ටූර් එකට ආවම මට කතා කරා කෙත්තාරාමයට ප්‍රැක්ටිස් එන්න කියලා. ඉංග්ලන්ඩ් ටූර් එකට කලින්. ඒතකොට බංග්ලාදේශ් සීරීස් එක යනවා. ඒ යද්දි මට ප්‍රැක්ටිස් එකෙන් කතාර මම ඒ ප්‍රැක්ටිස් එකේ ටච් එකේ ඉන්නකොට තමයි මට එකපාරම කෝල් අප් කරා ඉංග්ලන්ඩ් ටූර් එකට එන්න කියලා. ඊට පස්සේ මම ඉංග්ලන්ඩ් ටූර් එක ගහලා ඒෂියා කප් එකයි under 19 වර්ල්ඩ් කප් එකයි ඒ ටිකම ගැව්වා. එතනට එන්න ගොඩක් උදව් කරේ දිනේෂ් වීරසිංහ සර් මතක් කරන්න ඕනේ. සර් තමයි මාව මෙතනට කොළඹට ගෙනල්ලා මාව ඒ තැනට යන්න උදව් කරේ දිනේෂ් සර් තමයි. මම විකට් කීප් කරන්න පටන් ගත්තේ මම මොනරාගල රොයල් එකේ ඉන්නකොට පාස් බෝල විදියටත් ගහනවා. ඒ කට්ටිය ගොඩක් අඩුයි ප්ලේ කරන්න. සමහරවිට මැච් එකක් ගහන 11ක් හොයාගන්නත් හරි අමාරුයි. එතකොට සමහරවිට මම විකට් කීප් කරලා බෝලුත් කරලා බැටුත් කරනවා. එහෙම මම එහෙදි විකට් කීප් කරලා තිබ්බා. under 17 19 මැච් වගේකුත් විකට් කීප් කරා. එතකොට මම under 19 ශ්‍රී ලංකාවේ ඉද්දි ඒෂියා කප් එකට ගියාට පස්සේ මේ අර සදීෂ් ජයවර්ධනගේ ඇඟිල්ල මොකක්ද වුණා? ඒ ඇඟිල්ල කැඩුණා. එතකොට අපේ හිටියේ එක විකට් කීපර් අංජල බණ්ඩාර විතරයි. දැන් වර්ල්ඩ් කප් එකටත් එහෙම ගියා. මට මැනේජර් කෝල් කරලා ඇහුවා විකට් කීප් කරන්න පුළුවන්ද කියලා. මං කිව්වා සර් මං කරලා තියෙනවා. කොහොමද ප්‍රැක්ටිස් කරන් ඉන්නේ කිව්වා. ඊපස්සේ මම වර්ල්ඩ් කප් එකට ගිහිල්ලා ප්‍රැක්ටිස් දවස් 4-5ක් විකට් කීප් කරලා හිටියේ. ප්‍රැක්ටිස් හොඳට කරා උපුල් චන්ද්‍රන් සර් එක්ක එකතු වෙලා. ඊට පස්සේ මට පළවෙනි මම හිතුවේ නෑ මම ස්කොට්ලන්ඩ් මැච් එක ගහන්න නෙමෙයි හිටියේ. ඊට පස්සේ උදේ බලද්දි අංජල බණ්ඩාර හිටපු විකට් කීපර් කොවිඩ් පොසිටිව් වෙන්න රිපෝට් හොඳ නැහැ. එතකොට මට ඉතින් එකපාරම කිව්වා මේ හෙට මැච් එක මම ගහනවා විකට් කීප් කරලා කියලා. මම අර ප්‍රැක්ටිස් කරලා හිටපු හින්දා මට විකට් කීප් කරන්න හම්බුණා. හැබැයි මම මේ මැච් එකේ විකට් කීප් කරලා ගිහිල්ලා මැච් එක ලකුණු 85ක් ගහලා මැච් එකක් දිනවනවා. මුලින්ම මම 2019 තමයි කොළඹට ආවේ. හැබැයි මම ලුම්බිනි එකට ඇතුළත් වුණේ 2020 දී. ඒතර මම පළවෙනි අවුරුද්දේ මම ටර්ෆ් එතකොට මම අර 20 ටූර්නමන්ට් එක ගහලා තමයි මම ලුම්බිනි එකට ඇවිල්ලා ප්ලේ කරේ. එතකොට මම පළවෙනි අවුරුද්දේ මැච් වල මට වැඩි පර්ෆෝම් කරන්න 141ක් ගැහුවා. එච්චරයි. ඊට පස්සේ මම under 19 ශ්‍රී ලංකා ගහලා ඒ ඇවිල්ලා මම ලුම්බිනි එකට දෙවෙනි අවුරුද්දේ ගහනවා. මම දෙවෙනි අවුරුද්දේ ඇවිල්ලා මැච් 5ට 220ක් ගැහුවා. එතකොට මම ශ්‍රී ලංකා ගහලා ඇවිල්ලා තමයි මම මෙතන ලුම්බිනි දෙවෙනි මම ලුම්බිනියට ක්‍රීඩා කරන අවුරුදු 2යි. ඒ දෙවෙනි අවුරුද්දේ මම C එකක් ගහනවා 25 පතනෙට මැච් දිනන C එකක් ගහනවා. ඒ ඉතින් අර ලුම්බිනි විද්‍යාලයේ මම ඩිවිෂන් 1 ගහපු පළවෙනි ටූර්නමන්ට් එක තමයි ලුම්බිනි විද්‍යාලේ ගහන්නේ. ලුම්බිනි මම ක්‍රීඩා කරන අවුරුදු 2යි. එතකොට ඉතින් ඩිවිෂන් 3 එකක් ගහලා ඇවිල්ලා ඩිවිෂන් 1 එකක් ගහනවා කියන්නේ ලොකු දෙයක්. ඉතින් ලොකු වෙනසක් මට තේරෙනවා. මාර ක්‍රිකට් එක ගොඩක් ටෆ්. ඒතර හැබැයි මට දෙවෙනි අවුරුද්දේ ලේසි වුණා. මොකද මම under 19 ගහලා ඇවිල්ලා තමයි මම දෙවෙනි අවුරුද්දේ මේ ලුම්බිනියට සෙල්ලම් කරන්නේ. ඒතකොට මට මගේ ටීම් එක හැන්ඩල් මම කැප්ටන් කරා දෙවෙනි අවුරුද්දේ ලුම්බිනි එකේ. මම ටීම් එක හැන්ඩල් කරගන්න විදිහ හැමදේම අරකින් ලොකු එක්ස්පීරියන්ස් එකක්. මගේ පොඩි කාලේ කියන්නේ මම under 19 ශ්‍රී ලංකාවකයක් තියනවා කියලාත් මම දන්නේ නැහැ මම මුලින්ම ක්‍රිකට් පටන් ගද්දි.
තම අන්ඩර් 13 ගහලා අන්ඩර් 15 ගහලා මම අර නෙල්සන් මෙන්ඩිස් චැලෙන්ජ් ට්‍රොෆි එක ගහලා මම ඒකේ මෑන් ඔෆ් ද සීරීස් වුණාට පස්සේ තමයි තේරුනේ මටත් දෙයක් කරන්න පුළුවන් කියලා. ඉතින් මට ඒතර මට කට්ටියකින් ලොකු අයගෙන් අහලා මම දැනගත්තා මෙහෙම අන්ඩර් 19 එකක් මට ගහන්න පුළුවන්. ඉතින් අන්න එතනින් තමයි ආවේ පොඩ්ඩක් ටාගට් එකක් අන්ඩර් 19 ශ්‍රී ලංකාවක් ගහන්න ආසාවක්. ඉතින් එදා ඉඳන් එතනට ගොඩක් මහන්සි වුණා. මේ මහන්සි වෙලා තමයි ඒ ක්‍රිකට් එකත් එක්ක බලලා කොළඹට ඇවිල්ලා ඒ කොළඹින් ගත්ත එක්ස්පීරියන්ස් එකත් එක්ක ඉමජින් එකක් ගහලා ප්‍රොවින්ෂියල් එකක් ගහලා ඒ හැමදේම ගොඩක් ඉගෙනගෙන තමයි මෙතනට ආයේ. ඉතින් ඒ අර පොඩි තැනක් ඉඳලා මෙතනට එද්දි ගොඩාක් දේවල් වෙනස් වුණා. ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. එතකොට මම මුලින්ම බංග්ලාදේශ් ටුවර් එකේ හිටියේ නැහැ. එතකොට මට අන්ඩර් 19 කෝච් කරේ අවිස්ක ගුණවර්ධන සර් හෙඩ් කෝච් මහේල සර් ආව වර්ල්ඩ් කප් එකේදී කන්සල්ටන්ට් විදිහට. එතකොට මාව ධම්මික සුදර්ශන සර් මට මතකයි කෙත්තාරාමයට මට එන්න කියලා මගේ බැටින් එයා හැදුවා වෙනම. එතකොට බංග්ලාදේශ් ටුවර් එක යනවා මම හිටියේ නැහැ ස්ක්වොඩ් එකේ. ඉතින් මම එතනට ඇවිල්ලා මට කොහොම හරි මම එතන ප්‍රැක්ටිස් එක කරන් ඉද්දි NCC ඉන්ඩෝ එකකට ආවා අවිස්ක ගුණවර්ධන සර් බංග්ලාදේශ් ටුවර් එක ඉවරලා අරකින් ෆේල් වෙච්ච ප්ලේස්ලා 4ක් ඩ්‍රොප් වෙනවා. ඒතර තව ප්ලේස්ලා 4ක් ඇඩ් වෙන්න ඕනේ ඉංග්ලන්ඩ් ටුවර් එකට. ඉතින් එතන බලන්න ඇවිල්ලා හිටියා මම එතනදී මම ලෑස්තිලා හිටියා කොහොම හරි මම ඒ චැලෙන්ජ් එක ගන්න. ඉතින් මම අවිස්ක සර් ආපු වෙලාවේ මම හොඳට බැට් කරා. සර් මාව පික් කරා ඉතින් ඉංග්ලන්ඩ් ටුවර් එක. එහෙම තමයි මම එතනට පික් වුණේ ඉංග්ලන්ඩ් ටුවර් එකට. ඊට පස්සේ ඉංග්ලන්ඩ් ටුවර් එකට ඇවිල්ලා මම මැච් පහෙන් අන්තිම මැච් එක ගහන මම ඒකේ ලකුණු 24යි ගහන්නේ. ඊට පස්සේ මම හොඳට ෆීල් කරනවා මැච් එකේ මම කොහොම හරි ඊට පස්සේ මම ඒෂියා කප් එකට සිලෙක්ට් වෙනවා. ඒෂියා කප් එකේ මම එක මැච් එකක් මම ප්ලේ කරේ නෑ. හැබැයි 12th man ඉඳලා ගොඩක් හැම මැච් එකකම ෆීල්ඩින් කරන්න ගියා. ඉතින් ඒ සර්ලත් එක්ක අවිස්ක සර් උපුල් චන්දන සර් එතකොට ට්‍රේනර්ස්ලා හැමෝත් එක්කම වැඩ කරද්දී ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. මොකද ඔය ඔක්කොමලා ඉන්ටර්නැෂනල් එක්ස්පීරියන්ස් තියෙන කෝචස්ලා. ඉතින් ඒ ඉගෙන ගත්ත දේවල්ම මම වර්ල්ඩ් කප් එකට තරන් ගියා. මට කොයි වෙලාවෙම හරි මට chance එකක් හම්බුණොත් මම මගේ උපරිම දෙන්න. ඉතින් මම අන්තිමට මගේ වාසනාවට දන්න ඒ ප්ලේ එකේ වාසනාවට දැන් මම කොහොමද ස්කොට්ලන්ඩ් මැච් එක ගහනවා. ඉතින් ඒක ගහලා විකට් කීප් කරලා ගහලා මම ලකුණු 85ක් ගහලා පරදින්න ගියපු මැච් එක බේරනවා. ඉතින් එතනින් මම ඒ වර්ල්ඩ් කප් එකේ මැච් 4ක් ගහනවා. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ඉතින් ටික ටික මැනේජ් කරලා මම හොඳට ලෑස්තිලා හිටියා. ඉතින් මට ඒක ලොකු ඔපචුනිටි එකක් වුණා එතනට. පළවෙනිම කියන්න ඕනේ දුනිත් වෙල්ලා කියන්නේ ඉතින් මම දැකපු හොඳ කැප්ටන් කෙනෙක්. ඉංග්ලන්ඩ් ටුවර් එකේ මම එයා මට කිව්වේ ඔයාලට දැන් chance එකක් හම්බෙලා තියෙනවා. ඔයාලා ලෑස්තිලා ඉන්න ඔයාලට දෙන්න පුළුවන් හැම උපරිම දෙන්න. මොකද මේ අපි රිප්‍රසන්ට් මගේ රටනේ. ඉතින් මම රටට ක්‍රීඩා කරද්දී අනිවාර්යෙන් අපිට දෙන්න පුළුවන් උපරිම දෙන්න ඕනේ. ඉතින් වෙල්ලාගෙන ගොඩක් දේවල් ඉගෙන ගත්තා. එයා මැච් එක හැන්ඩල් කරන විදිහ, ප්ලේස්ලා මැනේජ් කරන විදිහ හැමදේම එයාගේ ගොඩක් හොඳයි. මම අන්ඩර් 19 ගහුවා 2021 අන්තිම 2022 මුල. ඒතර මම ටුවර්ස් 3ක් ගියා ඉංග්ලන්ඩ් ටුවර් එකේ ඒෂියා කප් එක වර්ල්ඩ් කප් එක. ඉතින් වර්ල්ඩ් කප් එකට තිබ්බේ වෙස්ට් ඉන්දීස් වල. ලංකාවට වඩා ගොඩක් වෙනස් කන්ඩිෂන් වල ගොඩක් හුළඟ තියෙනවා. ඉතින් ඒ රටවල ක්‍රීඩා කරද්දී ඒකත් ලොකු එක්ස්පීරියන්ස් එකක්. ඒ හැමදේටම අපි ටීම් එකක් විදිහට ෆේස් කරා. අපි මුල් මැච් ටික ඔක්කොම දිනාගෙන අපි ක්වාටර් ෆයිනල් එකකන් ආවා ඇෆ්ගනිස්තාන් එක්ක. අන්තිමට හැම ටීම් එකක්ම හිතුවේ අපි ශ්‍රී ලංකාව මේ පාර ගහන කියලා. මොකද අපේ සයිඩ් එක ගොඩක් හොඳට කරා. මැච් ඔක්කොම හොඳට කරා. ඉතින් ඇෆ්ගනිස්තාන් මැච් එකේදී 130 ගානක් එයාලා ගහනවා. අපිට 136ක් මට මතකයි 135යි ගහන්න තියෙන මැච් එක දිනන්න. ඉතින් අපේ අවාසනාව විදිහට රන් අවුට් 4ක් යනවා මැච් එකට. මමත් රන් අවුට්. ඒ රන් අවුට් 4 හින්දා තමයි අපි මැච් එක පරාද වුනේ මං හිතන්නේ. අන්තිම 130ක් ගහනවා අපි. ලකුණු 4යි ගහන්න තිබේ. බෝල දා ගොඩක් තිබ්බා. විකට් 9ගේ අන්තිම විකට් එකත් රන් අවුට්. ඉතින් ඒක මාර කියන්න දෙයක් නැහැ. අපි අනිවාර්යයෙන් ලොකු බලාපොරොත්තුවක් තිබ්බ කොහොම හරි ශ්‍රී ලංකාව මේ පාර කප් එකේ තව මැච් දෙකයි තිබ්බේ අපිට. එතකොට ඉතින් අපි රට පරාද වුණා කියවම ගොඩක් ටීම් එකේ ඔක්කොම ඇඬුවා. ගොඩක් අපිට ඒක දරා ගන්න බැරි දෙයක්. කොහොම හරි ඊට පස්සේ සර්ලා ඉතින් අපි කොහොම හරි මෙහෙමයි තව මැච් දෙකක් තියෙනවා. අපි ගෲප් එකේ හොඳට ඉවර කරමු. එතනින් එහාට මේ ප්ලෑන් එකත් එක්ක අන්තිමට අපි සවුත් අප්‍රිකාට ගහලා ගෲප් එකේ පහෙන් නැවතුණා. මුලින්ම අන්ඩර් 23 එකට තමයි 2019 දිනේෂ් සර් එතකොට කෝච් කරේ නුගේගොඩ ටීම් එක. ඒතර මම එතනට ඇවිල්ලා අන්ඩර් 23 එක පළවෙනි අවුරුද්ද ගහලා ඒ එක්ස්පීරියන්ස් එකත් එක්කම දිනේෂ් සර් මාරුණා ක්ලබ් එක ඒස් කැපිටල් වලට. ඒතර සර් තමයි මගේ කෝච් ලුම්බිනි එකේ හෙඩ් කෝච්. එයා ඉතින් ඒස් කැපිටල් එකදී මාවත් අරන් ගියා එතනට. මම පළවෙනි අවුරුද්ද ගියාට පස්සේ ඒස් කැපිටල් එක මැච් එකක්වත් ප්ලේ කරේ නැහැ ප්‍රීමියර් එකේ. ඊට පස්සේ මම දෙවෙනි අවුරුද්දේ මේ අවුරුද්දේ අන්ඩර් 19 ශ්‍රී ලංකාව ගිහිල්ලා ඇවිල්ලා ඒස් කැපිටල් ක්‍රීඩා කළා. මම පළවෙනි අවුරුද්දේ වන් ඩේස් වලට වන් ඩේ මැච් 8ක් ඉවරනකොට මම ලකුණු 300ක් ගහනවා. 50 3ක් එක. අපේ ඒස් කැපිටල් ක්ලබ් එකේ හර්ෂ කුරේ එයා තමයි කෝච් ඇන්ඩ් ප්ලේයර්.
කැප්ටන්. එතකොට කන්සල්ටන්ට් විදිහට තමයි දිනේෂ් ආවේ ටීම් එකට. ඊට පස්සේ මම දෙවෙනි අවුරුද්දේ ඔර්ෂද ෆර්නැන්ඩෝ අයියා ආවා, ලසිත් ක්‍රූස්පුල් අයියා ආවා, තංකොදාබරි අයියා ඉන්නවා. ඉතින් ඒ කට්ටිය ගොඩක් හොඳ ප්ලේයර්ස්ලා. ඒ කට්ටියගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මට යාළුවොත් එක්ක ප්ලේ කරන්න හම්බුණා මැච් ගොඩක්. ඊට පස්සේ 20 ක්ලබ් ටූර්නමන්ට් එකේදී අපි හොඳට කරගෙන එතකොට ඔර්ෂද අයියා ක්‍රූස් අයියාලා කවුරුත් ඇවිල්ලා හිටින්නේ නැහැ අපේ ක්ලබ් එකට. පළවෙනි ටූර්නමන්ට් එක T20. අපි T20 වලත් හර්ෂ අයියත් එක්ක එකතු වෙලා ගොඩක් හොඳට ප්ලේ කරන් ගියා. අන්තිමට කොහොම හරි අපිට පොයින්ට්ස් මදි වෙලා අපිට සෙමි ෆයිනල් යන්න බැරි වුණා. මැච් ඔක්කොම හොඳට කරා. ඊට පස්සේ අපි වන් ඩේ ටූර්නමන්ට් එකට ආවට පස්සේ ක්‍රූස් අයියා ආවා, ඔර්ෂද අයියා ආවා. හැබැයි ඔර්ෂද අයියාට ප්ලේ කරන්න හම්බුනේ සෙමි ෆයිනල් විතරයි. අපි අර පොඩි කට්ටියත් එක්ක එකතු වෙලා වන් ඩේ එක කොහොම හරි සෙමි ෆයිනල් එකක් යනකම් ගෙනාවා. ඉතින් සමහර වෙලාවල් තිබ්බා අපේ විකට් කීපර් ෆේල් වෙච්ච වෙලාවල්. ඒතර ටීම් එක මැනේජ් කරගන්න විදිහක් තිබුණේ නැහැ. එතකොට මම විකට් කීප් කළත් ඒ මැච් ටික ගෙහුවා වන් ඩේස් වල. එහෙම කළත් අපේ ටීම් එක ගොඩක් බොන්ඩ් වෙලා පොඩි අයත් එක්ක එකතු වෙලා ඒ ගත්ත එක්ස්පීරියන්ස් හැමදේම එක්ක අපි සෙමි ෆයිනල් එක නම් ආවා. අන්තිමට සෙමි ෆයිනල් එක අපි පරාද වෙනවා ආමි ටීම් එකත් එක්ක. එහෙම තමයි එස් කැපිටල් මේ පාර ගොඩක් හොඳට ගත්තා. 3 ඩේ එකෙත් අපි ගොඩක් හොඳට කරලා ගෲප් එකේ 6ට ඉවර කරා. එහෙම තමයි. ග්‍රේඩ් 4 වලදී ක්‍රිකට් පටන් ගත්තට පස්සේ ආයෙ ක්‍රිකට් කරන් යනවත් එක්කම ග්‍රේඩ් 6 වලදී ආගේ ඇත්ලටික් වලට ගියා. ඇත්ලටික් වලදී ඇත්ලටික් කරා, වොලිබෝල් කරා, ස්විමින් කරා, ඉස්කෝලේ ක්‍රිකට් හිටියා. එතකොට ඇත්ලටික් වලදී මම 100 මීටර් 200 මීටර් දුර පැන්නා. මේ ඔක්කොම කරා. එතකොට මේ හැම එකකින්ම කොට්ටාස, කලාප, පළාත් මේ හැම එකක්ම දිනලා තියෙනවා. වොලිබෝල් වලත් DSI චැම්පියන්ෂිප්, කලාප, කොට්ටාස, පළාත් මේ හැම එකම සමස්ත ලංකාව වල ගොඩක් යන්න සමස්ත ලංකාව සිලෙක්ට් වෙලා තිබ්බා යන්න උන්නේ නැහැ. ඒතකොට ක්‍රිකට් මැච් සෙට් වෙනවා ඒ දවස් වලට. එහෙම මිස් වෙලා තියෙනවා ඒවා. නැත්තම් මේ හැම එකක්ම දිනලා දෙන ස්කෝල් හවුස් මීට් වලදී ඇත්ලටික් කරොත් මම තමයි ස්කෝලේ හැම එකම චැම්පියන්. ක්‍රිකට් ගත්තොත් ක්‍රිකට් කරද්දී ක්‍රිකට් එකට ගොඩක් ඉම්පෝටන්ට් ඇත්ලටික් කියනවා. මොකද මගේ ඇත්ලටික් තියනවා කියන්නේ ක්‍රිකට් ගහන්න හරි ලේසි. ඉතින් ඒකත් එක්ක මම ක්‍රිකට් ප්‍රැක්ටිස් ගියොත් එහෙම ඇත්ලටික් වලට අදාළ දේවලුත් කරනවා. දුවනවා, මූව් වෙන හැමදේම කරනවා. ඉතින් වොලිබෝල් කරද්දී මේ ප්‍රැක්ටිස් දෙක හරියට මැනේජ් කරගෙන සර්ලත් එක්ක කතා කරලා, ඉස්කෝලත් එක්ක කතා කරලා, එයාලත් සපෝට් කරා. ඒවත් එක්කම ඒ ටික හරියට මැනේජ් කරගන්න පුළුවන් වුණා. මේ සර්ලා දුන්න සපෝට් එකත් එක්ක තමයි. මුලින්ම කියන්න ඕනේ මම හිතුවේ නෑ මට මේ අnder 19 ශ්‍රී ලංකා එකක් ගහන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ මැදදී මට හිතුණා කොහොම හරි පුළුවන් කියලා. මම මේ මහන්සි වෙලා අද ඇවිල්ලා තියෙන තැන ගැන මට ගොඩක් සතුටුයි. මොකද එතන ගොඩක් ඉන්න කට්ටිය උදව් කරා. මම මේ අචීව් කරපු දේවල් වලට මට ගොඩක් සතුටුයි. ඒ වගේම මම කොහොම හරි ඉමේජින් එකක් ගහලා ශ්‍රී ලංකා A ටීම් එකක් ගහලා එතකොට නැෂනල් සුපර් ලීග් එකක් ගහලා LPL වගේ හැම දෙයක්ම තියෙන ලීග් ලංකාවේ ගහන්න පුළුවන් ලීග් ඔක්කොම ගහලා කොහොම හරි ශ්‍රී ලංකා නැෂනල් ටීම් එකට ඇවිල්ලා රට වෙනුවෙන් කොහොම හරි වන් ඩේස් වල ලකුණු ගොඩක් ගහලා T20 ලකුණු ගොඩක් ගහලා මට රිප්‍රසන්ට් කරන්න හම්බ වෙන මේ ටෙස්ට් ද වන් ඩේ ද T20 ද ඒකේ මට ගොඩක් ලොකු දෙයක් කරන්න තමයි මගේ බලාපොරොත්තුව රටට. CC ගොඩ විසිය මේක ඉන්නේ. මේකට තාලි කියන්නේ. හැමෙල් ෆිල්ම් එකක් තියෙනවා රාක්ෂසන් කියලා එකක්. රාජස්ථාන් රොයල්ස්, කැන්ඩි, පරිප්පු, සක්කා. රොයල් එකේ හිටිය ප්‍රින්සිපල්. මම වොලිබෝල් මැච් එකකට ගිහිල්ලා මැච් එක කලින් ඉවරලා ගඟක නාන්න ගිහිල්ලා ඉස්කෝලේට ආවෙලා ගුටි කෑවා. මියුසික්, සයන්ස් එඩි ගන්න. T1 day T20. ODIs වල වැඩිම ලකුණු, T20 වල වැඩිම ලකුණු. IAS, WhatsApp, Instagram, mobile games, YouTube, Kohli, Jadeja, Sana, IPL, cover drive, arm ball, English balls, rice, T-shirt. මුලින් මතක් කරන්න ඕනි මගේ අම්මයි තාත්තයි මගේ ෆැමිලි එකේ අය. එයාලා ආදරේ මතක් කරනවා. එතකොට මගේ පළවෙනි පුහුණුකරු නිලන්ත ජයසිංහ සර් තමයි මට ක්‍රිකට් බැට් එක අල්ලන විදිය, බෝල අල්ලන විදිය හැමදේම කියලා දුන්නේ. සර්වත් මම ගොඩක් ආදරේ මතක් කරනවා. එයාත් එක්කම මොනරාගල රාජකීය විද්‍යාලයේ හිටපු MIC සර් සහ විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෝ, එතකොට විද්‍යාලයේ උගන්වපු හැම ගුරුවරයෙක්ටම ආදරේ මතක් කරනවා. ඒ වගේම මම ප්ලේ කරද්දී හිටපු දිස්ත්‍රික් කෝච්, ප්‍රොවින්ෂියල් කෝච් එයාත් මම ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒත් එක්කම මට කොළඹට එන්න ගොඩක් උදව් කරා හංගල රාජසිංහ ස්කූල් එකේ හෙඩ් කෝච් ලිලාස් සර්, රත්නපුර LOCS ස්කූල් එකේ කෝච් උපුල් සර්, සර්ලාත් මම ආදරෙන් මතක් කරනවා. ඒ වගේම මම කොළඹට ආවට පස්සේ මට දිනේෂ් වීරසිංහ සර් ආදරෙන් මතක් කරනවා. විශේෂයෙන්ම සර් තමයි මම මෙතෙන්ට එන ගොඩක් උදව් කරේ. එතකොට මේ ස්කූල් එකේ හිටපු ඇසිස්ටන්ට් කෝච්ලා MIC සර්ලා, ඉස්කෝලේ විදුහල්පතිතුමා එයාත් මම ආදරෙන් මතක් කරනවා. ඒත් එක්කම මම දැන් ක්‍රීඩා කරන ක්ලබ් එකේ කෝච් හර්ෂ ගුරේ අයියා,
එතකොට දැන් ඉන්න ඒ ප්ලේයර්ස්ලා හැමෝම මම ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒත් මට මේ වෙලාවේ කියන්න බැරි වෙච්චයි මරාගත්ත මැද මරාගෙන කරන්න තියෙන හැමදේම කරගෙන මේ නම්බර් 1 හිටපු ටීම් එකට T20 World Ranking වල 3.0ක් ගෙහුවා ඒ සීරීස් එක. ෆාස්ට් බෝල් කරා දාන්න බෑ. ඊට පස්සේ කෝච් කිව්වා අනිලිසා කිව්වා ෆාස්ට් බෝලින් කරන්න නැහැ ස්පින් එක දාමු කියලා. තාත්තා ත්‍රිවිල් රියදුරේ අම්මා ගෙදර හිටියේ. එතන මල්ලි පොඩි ත්‍රිවිල් එකක් දුවන රැකියාවක් කරන මිනිස්සෙක් විදියට නෙමෙයි සැලකුවේ. මල්ලි මේ යනෝන්චිල්ලාම පැන්නා. පැනව පාර අත කැඩුනා. ඒ වෙලේ. මේ වෙඩින්න කිව්වලා. සමහර ප්ලේයර්ස්ලා ඉන්නවා රණ්ඩු වෙනවා නම් මනම් එහෙම. ඒත් අර මෙතනදී කුසල් සදීර කාපි කට්ටියම මාර යාළු ටිකක් මම මොකක් කර මිස්ටේක් එකක් කරා වුණත් මට බනින්න මුකුත් කරන්නේ නැහැ යාලා. සෝෂල් මීඩියා වලින් එක දේවල් කියනවා. ඇත්තටම ඒ කාලේ දැන් අපිට නැති වෙන දෙයක් තිබ්බේ නැහැනේ. අපිට තිබ්බේ දෙයක් ලබා ගන්න විතර. අපි ඉතින් ඒ දේ ලබා ගත්තට පස්සේ මිනිස්සුන්ට ඕන දෙයක් හැමෝම කියන්න පුළුවන් ඒක සාමාන්‍ය දෙයක් නෙවෙයි. අද වෙනකම් මම Facebook නෑ මගේ page එක විතරයි තියෙන්නේ. මැච් එකට බැස්සන් පස්සේ මම පොඩ්ඩක් කට වැඩි. මම කියවනවා පොඩ්ඩක්. මගේ අම්මයි තාත්තයි ඒ දෙන්නගේ තරුණ කාලේ කැප කරා මං වෙනුවෙන්. මරණ තුරා ඉතින් මං ඒ දේ ඉෂ්ට කරනවා. අයිබෝන් නොදුටු මිනිසා. ඔහු ශ්‍රී ලංකා ක්‍රිකට් තුළ ඉන්න දක්ෂ කඩුළු රකින්නෙක්, දක්ෂ පිතිකරුවෙක්, ඉතාම කුඩා කාලෙකින් විශාල ජනප්‍රියත්වයක් ළඟා කරගත්තු ක්‍රීඩකෙක්. අද අපේ නොදුටු මිනිසා මිනෝද් භානුක. අයිබෝන් මිනෝද්. අයිබෝන්. ඉතින් මේ දවස්වල මොනවද වෙමින් තියෙන්නේ කියලා ඉස්සෙල්ලාම අහගෙන අපි වැඩේට යමු. අයියේ මේ දවස්වල දැන් ඩොමෙස්ටික් ටූර්නමන්ට් එක පටන් ගන්න තියෙනවා. 3D ටූර්නමන්ට් එක. ඒකේ මැචස් දැන් 4ක් ඉවරයි. ඊළඟ හෙට තව මැච් එකක් පටන් ගන්නවා. ඒ මැචස් ටික තමයි මේ දවස්වල. ඔව් මිනෝද් දන්නවා ඉතින් දක්ෂ කඩුළු රකින්නෙක්, දක්ෂ පිතිකරුවෙක්, ඒ වගේම කාලෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් ටිකක් පල්ලෙහා තත්ත්වයක තියෙද්දි ඊට ටිකක් ජවයක් දීපු කඩුළු රකින්නෙක්. මුලින්ම මට හිතෙනවා ඒ ගැන අහන්න. දැන් ඔබ කණ්ඩායමට එනකොට කණ්ඩායම ටිකක් වැටිලා තිබුණේ. මේ වෙනකොට ආසියානු කුසලාන ජයග්‍රහණය කරලා තියෙනවා ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතින් ඒ කාලේ වෙද්දි මොන වගේ තත්ත්වයක්ද තිබුණේ ක්‍රීඩාගාරය ඇතුලේ ඔබ කණ්ඩායමට අලුතෙන් එන්නේ මොන වගේ පීඩනයක්ද තිබුණේ? ඔව් ඇත්තටමයි මේ ඒ කාලේ කණ්ඩායමේ හිටපු ඒ දසුනය කැප්ටන් ඒ වගේම දැන් ආසියානු කුසලානේ ජයග්‍රහණය කරපු කණ්ඩායමේ 90ක් වගේම ඒ කණ්ඩායමේ හිටියා. ඉතින් මට ඉතින් ක්ලබ් ලෙවල් එකේ සෙල්ලම් කරලා තිබ්බ කට්ටියම තමයි හිටියේ. ඒක නිසා ඉතින් අර ලොකු වෙනසක් තේරුන්නේ නැහැ. හැබැයි පොඩි පීඩනයක් තිබ්බා. මොකද ජාතික කණ්ඩායම නියෝජනය කරන්න ලැබුණ පළවෙනි අවස්ථාව. ඉතින් ඒ කාලේ මට වුණා උනේ මගේ උපරිම 100% 200ක් මගේ කණ්ඩායම වෙනුවෙන් දීලා ජයග්‍රහණය කරන්න මේ සීරීස් එක. ඔව් ඒ ජවයේ නැවතත් කණ්ඩායමට ආපු ක්‍රීඩකයෝ ගෙනාපු ක්‍රීඩකයෝ අතරින් ඔබත් කෙනෙක්. ඉතින් මට හිතෙනවා අහන්න මිනෝද් කුරුණෑගල තමයි ඔහුගේ ගම කියලා අපි හැමෝම හිතන් හිටියේ. නමුත් මං හිතන්නේ ඒකට වෙනස් පිළිතුරක් තියෙනවා මිනෝද් ගාව. අපි අහමු මිනෝද්ගේ ගම කොහෙද, මිනෝද්ගේ පොඩි කාලේ කොහොමද ගෙවුනේ කියලා. ඒ වගේ පොඩි කාලේ මුලින්ම පටන් ගන්නවා. මුලින්ම මගේ ගම සිංගක්කුලිය සඳ ලංකාව. ඉතින් මම මුලින්ම ඉස්කෝලේ ගිය ගමේ පොඩි ඉස්කෝලේට හැන්ඩියගල කියලා තියෙන පොඩි ඉස්කෝලේට. ඒකෙන් ශිෂ්‍යත්වයේ පාස් වෙලා තමයි මම ජෝසවාසයට ගියා. ඊට පස්සේ මුලින් ජෝසවාසයට ගිහිල්ලා ඊට පස්සේ ජෝසවාසයේ 2008 දී දීර්ඝසුරීස දැකලා මල්ලිදේ 13 පාල පුහුණු කරු දැකලා අපේ ජෝසවාසයේ හිට පුහුණු කරු අනිල් සර් එක්ක කතා කරලා මාව ඉල්ලුවා ක්‍රිකට් වලට. ඊට පස්සේ තමයි මම මල්ලිදේට ගියේ. මේ ඉතින් මල්ලිදේට ගිහිල්ලාන් පස්සේ දැන් අවුරුදු ගාණක් හිටියානේ. එතකොට මම උදේ හවස යනවා. ඉතින් ඒවත් එක්ක ඉතින් අම්මලට ඒව බලන් ඉන්න බෑ. මේ නිසා අම්මයි තාත්තයි ඔක්කොම මේ ගෙවල් විකුණලා මේ කරලා පදිංචිය මාරු කරලා කුරුණෑගලට. ඔව් කුඩා කාලේ ඔබ කඩුළු රකින්නෙක් නොවේ. කුඩා කාලේ මොනවද කරේ ක්‍රිකට් වලින් කියලා අපි ඔහුගෙන් අහමු. ටිකක් වෙනස් දෙයක් කරපු ක්‍රීඩකෙක්. කුඩා කාලේ මේ වෙනස් දෙයක් කියන්නේ මේ බෝල් කරා. ෆාස්ට් බෝල් කරා. බෑදා බෝ දාන්න බෑ. ඊට පස්සේ කෝච් කිව්වා අනිලිසා කිව්වා ෆාස්ට් බෝලින් කරන්න නැහැ ස්පින් එක දාමු කියලා. ස්පින් එකක් දැම්මා බෑ දාන්න දමලා ගහන්න. ඊට පස්සේ සර් කිව්වා හරි දැන් ඔයා බැරිම දන්න විකට් කීප් කරන්න ඒක විතර ඉතුරුලා තිබේ. ඒක කරන්න කියලා.
අන්තිමට තමන්ට ගැලපෙනම තැන හම්බුණා. ඔව් ඒක තමයි අන්තිමට ඉතුරු වෙච්ච දේ. අන්තිමට ජාතික කණ්ඩායමට එන්න තරම් දස්කම් පෙන්වන්න හැකි වුණා කඩුළු රැකීමෙන්. ඉතින් පවුලේ පසුබිම ගැන පොඩ්ඩක් ඇහුවොත් කොහොමද ගෙදර තිබුණ පසුබිම ආර්ථික තත්ත්වය ඒ වෙනකොට තිබුණු බාධක මොනවද ක්‍රීඩාවට? ආර්ථික තත්ත්වයයි බාධක කියන්නේ අයියේ අම්මයි තාත්තයි මල්ලි මමයි පවුල. තාත්තා ත්‍රිවිල් රියදුරෙක්. අම්මා ගෙදර හිටියේ. එතකොට මල්ලි පොඩි. කොහොමත් ඉස්සර ඉඳන්ම මේ තාත්තා තමයි මාර ක්‍රිකට් වලට මාර ආසයි. කියන්නේ මාර ආස කියන්නේ මැච් එකක් අතාරින්නේ නැහැ. එන මාර ආසයි ආදරේ ක්‍රිකට් වල. ඉතින් ඒවත් එක්ක බල්ලා ඉතින් අපි කිසි අඩුවක් කරේ නැහැ. ක්‍රිකට් ගහන්න දැම්මා පොඩි කාලෙම දාද්දි ඉතින් ක්‍රිකට් බඩු වල ඉඳන් හැමදේම අරන් දීලා ඒ අර ත්‍රිවිල් එකක් දුවන රැකියාවක් කරන මිනිස්සෙක් විදියට නෙමෙයි සැලකුවේ. හැබැයි ඊට වැඩි දෙයක් ඒ මම තාත්තා අම්මයි මට කරා. ඉතින් ඒවත් එක තමයි බාධකයක් කියලා එහෙම ආර්ථික අපහසුතාවය වගේ දෙන්න අපිට පෙන්වන්නේ නැහැ. ආර්ථික අපහසුතාවයක් අනිවාර්යෙන් තියෙන්න ඇති. ලොකු අපහසුතාවයක් තියෙනද හැබැයි මට පෙන්වන්නේ නැහැ පොඩි කාලෙදී මෙහෙම අපහසුතාවයක් තිබ්බා කියලා. ඔව් ඊටාම වැදගත්. ඔබේ දෙමව්පියෝ ඔබට කොච්චර ආදරේද? ඔවුන් ඔබට නොපෙන්වා කෙතරම් පීඩනයක් දරාගෙන ඉන්නවද කියන දේ. ඉතින් දරුවන්ට තේරෙන කාලයක් එනවා. විනෝද් ඒක තමයි මේ කියන්නේ. කුඩා කාලේ මොන වගේ දරුවෙක්ද? මල්ලි කෙනෙකුත් හිටියා. ඉතින් ටිකක් දඟත් ඇති දෙන්නම එකතු වුණාම අපි දන්නවා ඔහුත් ක්‍රිකට් ක්‍රීඩකෙක් මේ වෙනකොට. ඉතින් පොඩි කාලේ තාත්තට අම්මට දීපු වද මොනවද දරුවෝ දුන්නේ කැටට? වද කියන්නේ මේ හොඳම එක සිද්ධියක් තියෙනවා. එක සිද්ධියක් නෙවෙයි සිද්ධි ගොඩක් තියෙනවා. එක සිද්ධියක් තියෙනවා දැන් ගියා මේ වෙඩින් එකකට. එතකොට මාත් පොඩි මල්ලිත් පොඩි වෙඩින් එක වෙලා දැන් තාත්තයි අම්මයි ආවා එන්න. එතකොට ඔන්චිල්ලාවත් තිබ්බා ගාඩන් එකේ. ඔන්චිලි පැද පැදිරිය මල්ලි පැද පැදිරිය මම තල්ලු කර කර හිටියේ. අම්මයි තාත්තයි පාකින් එකට ගිහලා කෑකව යන්නේ නැද්ද එන්න කියලා. ඊට පස්සේ මං එන මල්ලිව මං තල්ලු කරගෙන ඉඳලා මං එනවා මල්ලි ඔක එන්න පැනලා එන්න කියලා. මල්ලි මේ යන ඔන්චිල්ලාවෙන් පැන්නා. පැනව පාර අත කැඩුනා. ඒ වෙලේ. ඊට පස්සේ එහෙම මීගම මාස්පිතාලට රන් ඇවිල්ලා මේ වෙඩින් එක ඉවරලා ඒ වෙලාව එහෙම මල්ලිගේ අතට මේව කරලා ප්ලාස්ටික් අර තියෙන බැන්ඩේජ් යනම ඒක කරා. ඒකලා අදටත් චූටි අදයක් තියෙනවා මල්ලිගේ ගැන මේ හරියට කරපු ડોක්ටර් යා හරියට කරලා නැහැ ඒක. තාමත් චූටි අදයක් තියෙනවා ඒක එක අවස්ථාවක් විතරයි. ඔව් ඉතින් පිරිමි දරුවෝ දෙන්නෙක් කියන්නේ සාමාන්‍යයෙන් ඔය වගේ තමයි පවුල් වල මටත් ඒ වගේ අත්දැකීම් තියෙනවා. ඉතින් අපිට ඒකත් මතක් වෙනවා මේ වෙලාවේ. ඉතින් ඔබ ඉන්පස්සේ ජෝසප් පාස් විද්‍යාලයෙන් මලිදේව විද්‍යාලයට ඇවිල්ලා එතනින් ක්‍රිකට් ක්‍රීඩාවේ ටිකක් හොඳට කරන්න වඩා හොඳට කරන්න පටන් ගත්තා කියලා මට හිතෙනවා. මොකද ඔබට පාසල් කාලෙදිම ලොකු ප්‍රේක්ෂකාකර්ෂණයක් තිබුණා ඔබේ ගම් පළාතේ දිස්ත්‍රික්කයේ වගේම ලංකාව පුරාම සමහර විට පාසල් ක්‍රිකට් බලන ප්‍රේක්ෂකයන් අතර. ඉතින් 19න් පහළ ලෝක කුසලාන තරඟාවලියට එන්න තරම් ඔබේ දස්කම් දියුණුනේ කොහොමද? කවුද උදව් කරපු පුහුණුකරුවන් ඒ කාලේ පාසල් කාලේ? 19න් පහළ කණ්ඩායමේයි මම මුලින්ම 19න් පහළ කණ්ඩායමට ඇතුළු වෙලා ඉස්කෝලේ හිටියේ බුද්ධි කැල්ලේපොළ ඇල්ලේ අපි කියන්නේ ඇල්ලේ කියලා අදටත් කියන්නේ මේ ඉතින් ඇල්ලේ අයියා කතා කරලා දැන් මම එතකොට U19 එක මැච් එකක් ගහලා තිබුණා ඉස්කෝලේ. එතකොට මට කතා කරලා ඇහුවා ඕපන් ගන්න පුළුවන්ද කියලා. මම කිව්වා දැන් කොහොමද මැච් ගන්න ඕනේ? මං කිව්වා පුළුවන් අයියා. ඉතින් ඕම ගහලා මං ඒ අවුරුද්දේ 960ක් ගෙවලා වුණා. ඒ සීසන් එකේ එහෙම මම under 19 ට්‍රයල්ස් කතා කරා. ඒ වගේ මේ ඊට පස්සේ මැච් වල ප්‍රැක්ටිස් මැච් වල හොඳට කරලා under 19 සිලෙක්ට්ලා ආවෙන් පස්සේ තමයි මේ විනෝද් බානු කවුද කියලා මෙහෙම ඊට පස්සේ ඉස්කෝලේ මාර පිළිගැනීමක් තිබ්බා. යාළුවෝ අතරයි බිග් මැච් වල නම් ඒ මැච් වල සෙන්ට් ඇන්ස් එකට මගේ සහෝදර පාසල සාන්තාන විද්‍යාලය. ඉතින් ඒ ඉස්කෝල දෙකේම පිළිගැනීමක් තිබ්බේ ඒ ගහපු සීසන් එකෙන් පස්සේ ඉස්කෝලේ. ඔව් ඊට පස්සේ උදව් වෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක්ම තැන්ක් යූ ගන්න ඕනේ ඇල්ලේයට. එයා තමයි මේකල් දුන්නේ ඒක. ඔව් ඉන් පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා 19න් පහළ ක්‍රිකට් කණ්ඩායමත් එක්ක ලෝක කුසලානයක් කරා යන්න. මේක ටිකක් අලුත් අත්දැකීමක් වෙන්න ඇති පාසල් ක්‍රීඩකෙක් හැටියට. මොකද අලුත් සංචාරයක් පිටරටක යන්න ලැබෙනවා. ඒ වගේම අලුත් ක්‍රීඩකයන් ලැබෙනවා. විදේශ ක්‍රීඩකයන් එක්ක ක්‍රීඩා කරන්න ලැබෙනවා. මේක කොහොමද අත්දැකීමක් හැටියට ඔබට මතක? මගේ අයි පළවෙනිම ටෝ එක තමයි under 19 බංග්ලාදේශ් ටෝ එක.
ඉතින් ඒකට යනකොට අපේ හිටපු ප්ලේයර්ස්ලාත් ඉන්න 4-5 දිනක් කරන්නේ ලොකුවට අපි වැඩි දැන අඳුනගෙන තිබ්බේ නැහැ. හැබැයි කාලයත් එක්ක යන්න අපිට මේ ලංකාවේ තිබ්බ ප්‍රැක්ටිස් ට්‍රේනින් අනම්මනම් වල ගිහලා ඊට පස්සේ අපි ටුවර්ස් කරා එක ටුවර් ගිහලා ඊට පස්සේ අන්තිමට වර්ල්ඩ් කප් එක යන්න සිලෙක්ට් වුණාන් පස්සේ ඉතින් ඒක ගියාන් පස්සේ කියන්නේ අමුතු හැඟීමක් තියෙන්නේ. මොකද 19න් 15 වුණත් ලොකු කුසලයන් වෙන්නේ ඒක. අපේ කණ්ඩායමේ හැම ක්‍රීඩකෙක්ටම තිබ්බේ එකම මේක ලංකාවට ශ්‍රී ලංකාවට ලොකු කුසලානයක් ගේන එක. ඉතින් ඒවත් එක්ක වලද්දී මොකද එක ටීම් එකක් එක්ක නෙමෙයි මැච් දෙක තුන ගහන්නේ. මැච් එකෙන් එක ටීම් එක ගහන්නේ. ඒක මාර කම්පිටිෂන් එකක්. ඒක හරි අමුතු අත්දැකීමක් ඉතින් ඒක. ඔව් ඒ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා කුසල් මෙන්ඩිස් ඉතින් ඔබත් කඩුළු රකින්නෙක් වෙච්ච නිසා කොහොමද මේ කඩුළු රැකීමේ අත්තාවරණ බෙදාගත්තේ? ඔහුත් එක්ක සටනක් තිබ්බද නැත්නම් කුසල් ඔබට මොනවද කිව්වේ? ඔබත් මම හිතන්නේ කඩුළු රකින්න අවස්ථාව ලැබුණා තරඟවලියේදී. ඔව් වර්ල්ඩ් කප් එක පටන් ගද්දිමයි මම කරේ විකට් කීප් කරේ. ඊට පස්සේ අන්තිම මැච් වලදී කුසල් කරේ. එහෙම තරඟකාරීත්වයක් තිබ්බේ නැහැ. මොකද කුසලුයි මමයි කියන්නේ හරිම කියන්නේ හරි හොඳ යාළුවෝ. මේ කියන්නේ ඉස්කෝලේ ගාන කාලේ ඉඳන් කුසල් අපි කියන්නේ ඉස්කෝල දෙක මැච් එකක් වුණත් අපි ආර සුවද ශීලීව තමයි කතා කරලා ඉතින් එහෙම අර වෙන ප්ලේයර්ස්ලා මාර් ප්ලේයර්ස්ලා ඉන්නවා රණ්ඩු වෙනවා නම් මනම් එහෙම. ඒත් අර මෙතනදී මාපි කුසල් සදීර කාපි කට්ටියම එකම කියන්නේ මාර යාළු ටිකක් එක අදටත් හම්බුනාම වුණත් අදටත් ෆැමිලිස් පිටින් කෑමකට එළියට යන්න වුණත් යන්නේ අර 19 ගහන කාලේ තිබ්බ බැඳීමේ. ඔව් මතකයන් ගොඩක් එකතු වෙන තැනක් මේ පාසල් කාලේ. ඒ වගේම 19න් 15 ක්‍රිකට් කණ්ඩායමට තේරීපත් වෙන ක්‍රීඩකයෙකුට තවත් විශේෂ අත්දැකීම් ලැබෙනවා කියන එකයි එතනින් පේන්නේ. ඒ වගේම මේ තරගාවලියේදී ඔබට හමු වෙන්නේ නැති ලෝක කුසලානයට පිට රටවල් වලින් ආපු විදේශ ක්‍රීඩකයන් මේ වෙනකොට උන් ජාත්‍යන්තර ක්‍රීඩකයන් වෙන්නේ නැති. ඔබට කවුද හම්බුනේ ලෝක කුසලාන තරගාවලිය තුල 19න් 15 දී? අපිට හම්බුණා අයියේ ඉන්දියා ටීම් එකේදී හම්බුණා දීපක් හූඩා, ශ්‍රේයස් අයියර්, කුල්දීප් යාදව්, ඒ තුන් දෙනාගේ අසංජු සැම්සන් තුන් හතර දෙනා අපිත් එක්ක ඉන්දියා ටීම් එකේ හම්බුණා. පාකිස්තාන වලදී මාමුල්ලක් හම්බුණා. ඒ කියන්නේ පාකිස්තාන මේ under-19 මැච් එකේදී අපිත් එක්ක අපි ගැහුණා සවුත් අප්‍රිකා එක්ක. සවුත් අප්‍රිකා එකේදී ගහලා තිබ්බ රබාඩා ඒ කට්ටිය ගහලා තිබ්බ. අපිට හම්බෙච්ච ටීම් වලින් ගැහුවේ අර කට්ටිය විතරයි. ඔව් ඉතින් මේ ආකාරයෙන් තමයි 19න් 15 ලෝක කුසලාන තරඟාවලියෙන් පස්සේ ඔහුගේ අත්දැකීම් කියන්නේ. ඊට පස්සේ ඔබ එනවා ශ්‍රී ලංකා දේශීය ක්‍රිකට් වලට. මොන ක්‍රීඩා සමාජයටද මුලින්ම ආවේ? කවුද ඔබ ක්‍රීඩා සමාජ මට්ටමට අරගෙන ආවේ? කොහොමද ඒ කාලේ තිබුණු ක්‍රීඩා සමාජ අත්දැකීම්? මම මුලින්ම ශ්‍රී ලංකාවේ ගියේ SSC ක්‍රීඩා සමාජයට. ඉතින් එතන පුහුණුකරු හිටියේ අවිෂ්කය. කැප්ටන් කරේ එතකොට තරංග පරිණිතාන. එතන හිටපු ප්ලේයර්ස්ලත් එක්ක ඒ ප්ලේයර්ස්ලාගෙන් තමයි එතනම ගොඩක් දේවල් මම ඉගෙන ගත්තේ. ක්‍රිකට් 19 15 ක්‍රිකට් එකට වැඩිය ඩොමෙස්ටික් ක්‍රිකට් එක කියන්නේ අහසයි පොළොවේ වගේ කියලා එතනින් තමයි දැනුනේ. කොච්චර තරංකාරීත්වයක් තියෙනවද එතන ලකුණු ගහන්න, ටීම් එක රැඳී සිටින්න. ඒ වගේ ගොඩක් දේවල් එතන තිබ්බා. ඉතින් ඒ හිටපු තරංගයියා, ඒ වගේම කණ්ඩයියා, තිල්ලකණ්ඩම්බි, කෞශල් සිල්වා, දිමුත් කරුණරත්න ඒ වගේ කට්ටිය එක ගහද්දි ගොඩක් ඉතින් එක්ස්පීරියන්ස් ක්‍රිකට් එකේ දේවල් හුමාරුණා කතා කරන්න ක්‍රිකට් ගැන. ඉතින් ගොඩක් ඉතින් අර ලොකු වෙනසක් සිද්ධ වුණා SSC එකට ගියාන් පස්සේ ක්‍රිකට් වල. ඔය වගේ මට තවත් දෙයක් අහන්න හිතෙනවා. මොකද ශ්‍රී ලංකාව ඇතුලේ අපි ඕනෑම අලුත් කෙනෙක් අලුත් තැනකට යද්දී එතන ජ්‍යෙෂ්ඨත්වය පිළිබඳ පොඩි ප්‍රශ්න තියෙනවා. පොඩි ප්‍රශ්න කිව්වත් ඒවා ටිකක් රසවත් අත්දැකීම් පස්සේ මතක් කරද්දී. ඉතින් ඔබ නවකෙක් හැටියට මේ දැවැන්තව ඉන්න කණ්ඩායමකට යද්දී ජ්‍යෙෂ්ඨයන්ගෙන් ලැබුණු පිළිගැනීම කොහොමද? සමහර විට විනෝදාත්මක අත්දැකීම් උනත් තියෙන්න පුළුවන් මෙතන. විනෝදාත්මක කියන්නේ මේ ජ්‍යෙෂ්ඨයෝ කියලා අපිට මේ කියන්නේ මේ ලොකු මේ පීඩනයක් දෙන්නේ නැහැ කට්ටිය. මොකද ඒගොල්ලොන්ටත් ඕනේ ජ්‍යෙෂ්ඨයොත් එක්ක ඉන්න පොඩි ප්ලේයර්ස්ලා මැච් එක එක්ක ඇදලා යන්න දිගටම. ඒ කියන්නේ අපිට දේවල් පෙන්නගෙන ඒ කියන්නේ කියලා දීගෙන එහෙම යන්නේ. ඒ කියන්නේ නැත්නම් අමතර පීඩනයක් ඒගොල්ලෝ දෙන්නේ නැහැ අපිට. දැන් මැච් එක වුණත් මැච් එක දැන් මම මොකක් හරි මිස්ටේක් එකක් කරා වුණත් මට බනින්න මුකුත් කරන්න එන්නේ නැහැ යාලා. එයාලා ඇවිල්ලා පස්සේ දවසක තමයි කියන්නේ.
කියලා දෙන්නේ. අර ඒ කියන්නේ ඒ වගේ දේවල් තියෙනවා එතන. නැත්තම් අර සීනියර් මෙහෙමයි ජූනියර් මෙහෙමයි කියලා බෙදාගෙන කන බොන දේ වුණත් කන්න ගියාම වුණත් ඔයාලට සීනියර් මේ කට්ටිය ඉන්න තැන කන්න ඉන්න බෑ. ඔයාලා ජූනියර් කට්ටිය ඔයාලට වෙනම කෑම ඉවන්නේ මෙහෙම නැහැ. ඒකත් එතන තිබ්බ ඒ හොඳ ගතිගුණයක් ඒක කට්ටිය ධම්මිකයි හිටිය ධම්මික ප්‍රසාද්. ඉතින් ඒ කට්ටිය වුණත් හැමතිස්සෙම පොඩි ප්ලේයර්ස්ලත් එක්ක කතා කරලා කියන්නේ ඒ අර තියෙන කල්චර් එක හදන්නේ කොහොමද කියලා. නැෂනල් ටීම් එකෙත් ඒ කාලේ තිබ්බේ එමලු ඒකලු මේ හදන්නේ පොඩි කාලේ ඉඳන්ම ක්ලබ් එකේ ඉඳන්ම හදන්නේ ඒ කල්චර් එක කියලා. ඔව් ඉතින් නවක ක්‍රීඩකයෙකුට ඉතාම වැදගත් මේ ජ්‍යෙෂ්ඨයෝ උන්ව හොඳින් පිළිගන්න එක නේද? එතකොට තියෙන පීඩනය සෑහෙන අඩු වෙනවා. එතකොට දේශීය මට්ටමේ ඔබ සෑහෙන කාලයක් දස්කම් දක්වන්න වුණා ජාතික කණ්ඩායමට එන්න කලින්. ඉතින් මේ කාලෙදී අපි ගොඩාක් ඇහුවා ඔබ ගැන පුවත් ඔබ ලකුණු රැස් කරනවා සෑහෙන ලොකු ලකුණු. ඊට පස්සේ ඔබ ජාතික කණ්ඩායමට යන්න අවස්ථාවක් ලැබෙනවා. මම හිතන්නේ පාකිස්තාන සංචාරයේදී ඔබට අවස්ථාව ලැබෙන්නේ. කොහොමද මුලින්ම කතා කරද්දී ඔබට දැනුනේ ඔබ දැනන් හිටියේ අනිවාර්යයෙන්ම ඔබට අවස්ථාවක් ලැබෙනවා කණ්ඩායම ඇතුලේ ක්‍රීඩා කරන්න කියලා. කොහොමද මේ අත්දැකීම? ඇත්තටමයි මේ ඒ පාකිස්තාන් මේ ටෝ එක නම් මේ කියන්නේ හීනයක් කියන්නේ ඒක නිකන් මේ කියන්නේ කියාගෙන වචන නැහැ. ඒකේ දැන් පළවෙනි මැච් එකම නම් වුණා වන් ඩේ එක තුන්වෙනි මැච් එක. ඒක අපි පරාද වුණා. මේ ඒකේ මම ලකුණු 36ක් ගැහුවා. ගහලා පරාද වුණා මැච් එක. හැබැයි කියන්නේ පෙරදුන මානසිකත්වයක් තිබ්බේ නැහැ. මොකද අපි පාකිස්තාන් නම්බර් 1 හිටපු ටීම් එකට මාර ෆයිට් එකක් දීලා පරාද වුණේ මැච් එක. මොකද අපේ හිටියේ කවුරුත් අර කියන්නේ මැච් ගොඩක් ගහව ප්ලේස්ලා හිටියේ නැහැ. පොඩි ප්ලේස්ලා ටිකක් හිටියේ. ඊට පස්සේ අපි ගැහුවා T20 සීරීස් එකේ පළවෙනි මැච් දෙක මම ගැහුවා. ඉතින් ඒ දෙකේදී මේ පළවෙනි මැච් එක දින්නාන් පස්සේ අපේ කණ්ඩායම මාරු විදියට වෙනස් වුණා. ඒ කියන්නේ මේක 3ට බිඳුවක් ගහනවාමයි කියලා මේ මට්ටමටම ආවා. ඒ කියන්නේ ඒක මාර හාස්කමක් ඒක. කට්ටිය මාර විදියට බෑලා කියන්නේ මරාගත්ත මැද මරාගෙන කරන්න තියෙන හැමදේම කරගෙන නම්බර් 1 හිටපු ටීම් එකට T20 වර්ල්ඩ් රෑන්කින් වල 3ට බිඳුවක් ගැහුවා ඒ සීරීස් එක. ඔව් ඉතින් මතක හිටින තරගාවලියක් වුණා. ඒ තරගාවලිය ශ්‍රී ලංකාවේ අපි හැමෝටම එතකොට මේ ඔබ කිව්වා ඔබේ කණ්ඩායම ඇතුලේ යම්කිසි උත්තේජනයක් තිබුණා, ලොකු කතාබහක් තිබුණා ජයග්‍රහණයක් ලබන්න ඕනි කියලා. කවුද මෙතන වැඩිපුරම මේ උත්තේජකයා? කවුද කණ්ඩායමේ ඉන්න හොඳම උත්තේජකයා? නායකයාද නැත්නම් වෙනත් ක්‍රීඩකයෙක්ද? ඔබ නම් ක්‍රීඩා පිටිය ඇතුලේදී අපි දැකලා තියෙනවා සෑහෙන උත්තේජනය කරනවා. නමුත් ක්‍රීඩාගාරය ඇතුලේදී කවුද මේකට මුල පුරන්නේ? ක්‍රීඩාගාරය ඇතුලේ කරන්නේ දසුන් අයියා කියනවා අපි මේක කරන්න ඕනේ මෙහෙමයි අනිවාර්යයෙන් අපි මේක කරමු මෙහෙමයි කියලා. ඒ වගේම වනින්දු බානුග අයියා, බානුග රාජපක්ෂ, ධනුෂ්ක ගුණතිලක, ඒ කට්ටිය අවිෂ්ක, ඒ කට්ටියම එක්කෙනෙක්ට කියලා නැහැ. හැමෝම එක මට්ටමේ හිටව සෙට් එකම කට්ටියම කතා වුණේ වෙන දෙයක් ගැන නෙමෙයි. දිනන එක ගැන විතරයි. කියන්නේ හැමෝගෙම මනසේ තිබ්බේ අපි මේක දිනන්න ඕනේ. හැමෝගෙම අදහස් වුණේ අපි මේක දිනන්න ඕනේ. අපි මේක දිනලා තමයි ලංකාවට යන්නේ. අන්නේ මානසිකත්වය තමයි මම හිතන්නේ අපේ පර්ෆෝමන්ස් වලට බලපාන්න නැත්තේ මේ මානසිකත්වයෙන් හිටපු නිසා. ඔව් ඉතින් කාලයකට පස්සේ ශ්‍රී ලංකා ක්‍රිකට් එතරම් හොඳ මට්ටමක නොතිබුණු කාලෙක මේ ජයග්‍රහණය ලැබෙන්නේ. ඒ නිසා සෑහෙන ප්‍රේක්ෂකාකර්ෂණයක් ලැබුණා ඔබලාට. මම හිතන්නේ කණ්ඩායමේ සියලු දෙනාටම ජයග්‍රහණයෙන් පස්සේ දැනුණු දේවල් මොනවද? ප්‍රේක්ෂකයෝ මොනවද කිව්වේ? සමහර විට සමාජ මාධ්‍ය වලින් ලොකු පීඩනයක් තිබුණා තරඟ පරදිනවා කියලා. නමුත් මේ තරඟවලින් පස්සේ තමයි ටිකක් නැවත නැගිටීම පටන් ගත්තේ. ඉතින් මොනවද ලැබුණු ප්‍රතිචාර? ඇත්තටමයි ඒ කාලේ දැන් තරඟ පරදිනවා නම් කියලා සෝෂල් මීඩියා වලින් එක දේවල් කියනවා. ඉතින් ඇත්තටම ඒ කාලේ දැන් අපිට නැති වෙන දෙයක් තිබ්බේ නෑනේ. අපිට තිබ්බේ දෙයක් ලබා ගන්න විතරයි. අපි ඉතින් ඒ දේ ලබා ගත්තට පස්සේ මිනිස්සුන්ට ඕන දෙයක් හැමෝම කියන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක් නෙවෙයි. ඒක ඉතින් ඒක ඇත්තටම වැහුණා. ඒ කියන්නේ බැන්නපු මිනිස්සුත් ඇත්තටම ආදරය කරනවා. බයින් එක සාධාරණයි. මිනිස්සු ආදරය කරන ක්‍රීඩාව මේක. ඉතින් ඒ හිතේ තියෙන වේදනාව පිට කරගන්න එහෙම. ඉතින් මේ මිනිස්සු ආයෙත් ආදරය කරන්න පටන් ගත්තා ක්‍රිකට් වලට මේකෙන් පස්සේ. හොඳ ප්‍රතිචාර ලැබුණා. කියන්නේ මාර විදියට ප්‍රතිචාර ලැබුණා. ඉතින් හරි සතුටුයි තරඟවල ජයග්‍රහණය කරපු එක. ඔව් ප්‍රේක්ෂකයෝ ඔබට ගොඩක් ආදරය කළා. පිටිය මැදදී අනිකුත් ක්‍රීඩකයන් උත්තේජනය කිරීම ගැන. ඒ කියන්නේ ඔබ ටිකක් කතා බහ කරලා සද්දෙට අනිත් ක්‍රීඩකයෙක් ඉන්න කෙනෙක්. කොහොමද මේක පාසල් කාලේ ඉඳන්ම තිබුණ එකක්ද? ඉන් පස්සේ
දියුණු කරගත්ත එකක්ද? නෑ ඇත්තටම ගොඩක් දැන් මේ පාසල් කාලේ ඉඳන්ම කියන්නේ මැච් එකට බැස්සන් පස්සේ මම පොඩ්ඩක් කට වැඩි මම කියවනවා පොඩ්ඩක්. ඒ කියන්නේ බැට් කාණ්ඩායම වුණොත් කාට හරි ආනම් මනම් කියනවා. ඒ කියන්නේ බැට් කාණ්ඩ දෙන්නේ එක මනසකින් බැට් කාණ්ඩ දෙන්නේ මම ඒක වැරද්දක් වෙන්න පුළුවන් එක පැත්තෙන් බලද්දී එක පැත්තෙන් බලද්දී පොඩි මේකක් තියෙනවා. මොකද මට ඕනේ එහා පැත්තේ ඉන්න පිටිකරු දවා ගන්න. ඒක කරන්න මම කරන වගේ තියෙන මේකත් ඉතින් මම ඒ දේ කරනවා. ඉතින් ඒක ඔටෝම එන දෙයක් ඉතින් මම හිතලා මම කරන්නේ ඒක. ඔව් ඉතින් කඩුළු රකින්නෙක් හැටියට මේ වගේ උපක්‍රමශීලී වීම ඉතාම වැදගත්. ඔබ කිව්වත් වගේ කඩුළු රකින්නෙක් වීම නිසා. එතකොට කඩුළු රැකීමට අමතරව කඩුළු රකින්නෙක් මොන වගේ දක්ෂතා තමන්ගේ දියුණු කරගන්න ඕනේ? දැන් උපක්‍රමශීලී වීම එකක්, මේ වගේ කතා කරන එක, මානසිකත්වය විද හෙළන එක, තව මොනවද ඔහු දියුණු කරගන්න ඕනේ? තව තියෙනවා දැන් කඩුළු රකින්නෙක්ට තමයි පේන්නේ මුළු ක්‍රීඩා පිටියේම දේවල් පේන්නේ යාට විතරයි. කියන්නේ ෆීල්ඩ් එකේ ඉන්න ඇන්ගල් එක හරි බෝල කොහෙටද දාන්නේ කියලා ඒක ඔටෝම තේරෙන්නේ යාට තමයි. බෝල කොහෙටද දාන්නේ දැන් සමහර මට නම් හිතෙනවා දැන් අතන්ට ගහයි කියලා මම ඊට පස්සේ කැප්ටන්ට කියනවා. මම අපේ ක්ලබ් එකේ වුණත් මාෂානයට කියනවා ආෂානයි මම පොඩ්ඩක් අතන්ට දාමු. ආෂානයි ගිලිම මට කියලා තිනවා හදා ගන්න තැනක හදා ගන්න කියලා. ඒ වගේ දේවල් තේරෙන්නේ විකට් කීපර් කෙනෙක්ට. එයා විකට් කීපර් දැනගන්න ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඒක කණ්ඩායමේ නායකයාට ගොඩක් වටිනවා. ඒක ඉතින් බය නැතුව කතා කරන්න ඕනේ ඒක ඉතින් නායකයාත් එක්ක. ඔව් ඒකත් ඊටාම වැදගත්. විශේෂයෙන්ම ප්‍රතිවාදී පිතිකරුවන්ට මේක ලොකු හිසරදයක් වෙනවාට කිසිම සැකයක් නැහැ. විනෝද් භානුක ක්‍රීඩා කරන කාලේ ඔබට මතක ඇති සෑහෙන සද්දයක් තිබුණා ක්‍රීඩා පිටිය මැද. ඉතින් තවත් ඒක හා සම්බන්ධවම යන එකක්. ඒ කියන්නේ ඒක ගැනත් සමාජ මාධ්‍ය තුල ගොඩක් කතා බහට ලක් වුණානේ. දැන් ඔබ කතා කරනවා වැඩි කිව්ව කට්ටියක් කිව්ව ඔබ කතා කරනවා ඒක හොඳයි කියලා. එතකොට මේ පීඩනය දරාගන්නේ කොහොමද? ක්‍රීඩකෙක් හැටියට සමාජ මාධ්‍ය වලින් දකින්න දේවල්, ලැබෙන විවේචන, හොඳ ප්‍රතිචාර වෙන්නත් පුළුවන්. කොහොමද මේක පාලනය කරගන්නේ? තමන් හොඳට තමන් ඇතුලෙන් මේක ඇබ්සෝබ් කරගන්නේ කොහොමද? මම නම් අයි දැන් මුලින්ම කියන්න ඕනේ මම ඔය දකින්නේවා මම Facebook අයින් Facebook නේ සාමාන්‍යයෙන් ඔය වගේ දේවල් යන්නේ. Facebook එකේ මම අයින් වුණා 2013 වගේ මම අයින් වුණා. අද වෙනකම් මම Facebook නෑ, මගේ page එක විතරයි තියෙන්නේ. ඉතින් මට ඕවා එකක ෆොටෝස් එවන ස්ක්‍රීන්ෂොට් ගා එවන යාළුවෝ එවනවා. ඉතින් මං ඉතින් එක්කෝ මගේ වයිෆ් ගේ මේ Facebook එකේ මං ගිහලා බලනවා. ඉතින් දාලා තියෙන කමෙන්ට්ස් අරන් මොනවද හොඳ කියලා තියෙනවද බයිනවද අනෝ. ඒවා ඉතින් දැක්කාම ඉතින් මම තනියම ඒ කියන්නේ මාර විදිහට සතුටු වෙනවා. ඉතින් බයින්න හරි ඕවා බලනවානේ ඉතින්. ඉතින් ඕවා මම නම් කියන්නේ වයස අවුරුදු 19න් පහළ පළමු පෙළ දෙදින ක්‍රිකට් තරඟාවලියේ කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ ඩී.එස්. සේනානායක විද්‍යාලය අතර තරඟය ඊයේ දිනේදී ආරම්භ වුණා. ඉන් අනතුරුව ප්‍රථම දිනේ නිමාවේදී අප දුටුවා තර්ස්ටන් නිමාවී ක්‍රීඩා කරපු ආකාරය. දැන් අද දවසේදී දෙවන දිනේට තරඟය ක්‍රියාත්මක වුණා. දැන් සුළු මොහොතකට ප්‍රථම තීරණය කළා මේ ක්‍රීඩාංගණය වටා පවතිනා වූ අයහපත් ආලෝක තත්ත්වයේ හේතුවෙන් තරඟය මදකට නතර කරන්නට. නමුත් දැන් තවමත් යහපත් ආලෝක තත්ත්වයක් මේ ක්‍රීඩාංගණය වටා පෙනෙන්නට නොමැති නිසාවෙන් විනිසුරුවරුන් විසින් තීරණය කර තිබෙනවා. අද දවසට තරඟය නිමා කරන්නට ඔබ මේ දකින්නේ තරඟයේ තිබෙන තත්ත්වය පිළිබඳව මේ තනතිරුව සකසන ආකාරය නැවත වතාවක් තනතිරුවේ සහායකයන් විසින් දැන් අප බලමු අද දවසට තරඟය නිමා වන විට මේ සමස්ත තරඟයේ විස්තර සටහන. කාසිය වාසිය ජයග්‍රහණය කරමින් ඩී.එස්. සේනානායක කණ්ඩායමේ නායකයා ආරාධනා කරා තර්ස්ටන් කණ්ඩායමට පන්දුවට ප්‍රථමයෙන් පහර දෙන්නට. තර්ස්ටන් ප්‍රථමයෙන්ම ලකුණු 197කට සීමා වෙනවා. දේශාන් සමගින් පූර්ණ කඩළු 3 බැගින්නෙහිදී ලබා ගන්නවා. විහස් තෙවුමික තමයි ප්‍රථම ඉනිමේදී තර්ස්ටන් කණ්ඩායමේ වැඩිම ලකුණුලාභියා බවට පත්වන්නේ ලකුණු 44යි. උදීප ලකුණු 33ක් ලබා ගන්නවා. ඉන් අනතුරුව ඩී.එස්. සේනානායක විද්‍යාලයේ පිළිතුරු ඉනිම ලෙස තමන්ගේ ප්‍රථම ඉනිමට ලකුණු 113ක ලකුණු ප්‍රමාණයක් රැස් කර ගන්නට සමත්කම් දක්වනවා. තෙනුර අගනායක ඉනිමක් ක්‍රීඩා කරනවා ලකුණු 32ක, හිමන්ත ලකුණු 26යි. ඉන් අනතුරුව තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් තනුග සහ ගගන ඉතාමත් සාර්ථක පන්දුවීමක නිරත වෙමින් කඩළු 4 බැගින් ලබා ගන්නට සමත්කම් දක්වනවා. අවසානයේදී තර්ස්ටන් ඉනිම
දෙවන ඉනිමට ක්‍රියාත්මක වෙනවා ලකුණු 87ක ඉදිරියක් සමගින්. එහිදී ලකුණු 69කට කඩලු 5ක් දැවී තිබෙන මොහොතක අයහපත් කාලගුණික තත්ත්වයේ හේතුවෙන් අයහපත් ආලෝක තත්ත්වයේ හේතුවෙන් තරගය නිමා කරන්නට කටයුතු සිදු වෙද්දී දේශාන් සමගින් අදිශ එක් කඩුල්ල බැගින් තර්ස්ටන් කණ්ඩායමේ දවාගෙන තිබුණා. තනුක සමගින් විහස් ලකුණු 18 බැගින් ලබා ගනිමින් තර්ස්ටන් දෙවැනි ඉනිමේ වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයින් බවට පත් වුණා. දවස් අවසානයේදී සමස්ත තරගය ජය පරාජයෙන් තොරව අවසන් වුණු බවක් තමයි අපට ඔබට සඳහන් කරන්නට හැකියාවක් තිබෙන්නේ. දැන් අප සූදානම් මින් අනතුරුව පවත්වන්නට නියමිත ඔබ වෙත thepapare.com සජීවීව ගෙන එන තරගය පිළිබඳව විස්තර සටහන් කරන්නට එළඹෙන පෙබරවාරි 10 වනිදා සහ 11 වනදා උදෑසන ආරම්භ වන තරගය ශාන්ත පීතර කණ්ඩායම සහ නාලන්දා කණ්ඩායම අතර තරගයයි පැවැත්වෙන්නේ. ශාන්ත පීතර කණ්ඩායමේ ක්‍රීඩාංගණයේදී තමයි මේ තරගය පැවැත්වෙන්නේ. ඔබට මේ තරගයේ සජීවී අත්දැකීමුත් අප thepapare.com හරහා ගෙන එන්නට සූදානමින් සිටිනවා. ඉතින් මේ විස්තරත් සමගින් ජයග්‍රාහී දිනයකට ජයග්‍රාහී ඉදිරියකට ඔබට විස්තර සඳහන් කරමින් නැවතත් ඔබ හමුවීමේ බලාපොරොත්තු සහිතව අදට අප මේ සජීවී විකාශය අවසන් කරනවා. සුබ දවසක්. I came from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. Catch me howling at the moon.